ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 09122595903. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිණුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම. Decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල්පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සි සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. ලංච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. Omasan seriously. But other than I'm in the mood for rice. Yes, honey, me too. අපි Pizza Hut එකට යමු. Rice? Pizza Hut? Pizza Hut Birritza is back and it's better than ever. Save our Birritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට Pizza Hut එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Birritza, now available with the My Box Rice Edition. Call 2729 to order. සුවදායි උදෑසනක් අපි හැමදෙනාට ප්‍රාර්ථනා කරනවා. සුනිල මහා සංග්‍රාමය 53 වන වතාවට පැවැත්වෙන්නේ 1963 සිට නොකඩවා මේ තරඟාවලිය පවත්වනවා. විශේෂයෙන්ම යාබද පාසල් දෙකක් අම්බලන්ගොඩ කියන්නේ ප්‍රධාන නගරයක්, විශේෂයෙන්ම දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයන් රැසක් බිහි කරපු නගරයක්. අපි ඔබ අමතන්නේ නගර සභා ක්‍රීඩා පිටියේ සිටයි. මේ ධර්මාසෝක විද්‍යාලයේ කණ්ඩායමේ නායකයා
සමගින් පසිදු මල්චාන් සමගින් දේවානන්ද විද්‍යාලනායක ශයහන් වික්‍රමසිංහ දැන් අපි විශේෂයෙන්ම මේ තරගය පවත්වන්නට යහපත් කාලගුණ තත්ත්වයක් පැවතිනවා. ඊටමත් දැඩි හිරු පතිත වෙනවා. ඊයේ සවස් යාමේදී පැවති වර්ෂාව නිසා බාධාවක් නැහැ ක්‍රීඩා පිටියට. ධර්මාසෝක විද්‍යාලය ගැන කතා කිරීමේදී විශේෂයෙන්ම ප්‍රෞಢ ඉතිහාසයක් තිබෙනවා. 1913 ආරම්භ වුණේ ධර්මාසෝක විද්‍යාලය. ඒකම අපි විශේෂයෙන්ම මේ දෙවිදුහල් විශේෂයෙන්ම සහෝදර බැඳීමකින් තිබෙන විදුහල් දෙකක් අම්බලන්ගොඩ පොරවරේ ප්‍රධාන පෙළේ විදුහල් දෙකක් මේ දේවානන්ද විද්‍යාලය 1887 ආරම්භ කර මේ විද්‍යාලය එදා මෙදා තුර විශිෂ්ට ක්‍රීඩකින් පමණක් නොවේ යහපත් පුරුෂයන් බිහි කරා. හොඳයි අපි මුලින්ම අද තරගයේ පැවැත්වෙන තන තීරුව ගැන කතා කරන්නට අපේ මිත්‍රයා ඉන්නවා. ඖෂධ බණ්ඩාර ඔබට අවස්ථාව. Look at the pitch conditions here at UC Grounds Ambalangoda, but before that let's talk about the weather. It looks perfect for a game of cricket and we can expect a full day's play if this weather continues. Right, so let's have a look at the pitch conditions. Well, from the first looks itself it looks like a dry pitch. It was under covers for a majority part of the time yesterday, and let's have a look at the stiffness of this pitch. See, it's dry, but there's an even cover of grass, yes, you can see, that's holding the pitch together. So I don't think this will break, and I don't think the batsman will have a hard time when it comes to maneuvering the ball. So my decision for the captain who's winning the toss is to bat first, get some runs on the boards, because the weather might intervene in the later part of the day or maybe tomorrow, but we never know about that. But the advantage once you win the toss is to bat first, get some runs on the board, because this pitch looks like an absolute belter for the batsman. හොඳයි ඒ ආකාරයෙන් තමයි තනතිල්ල ගැන කතා කරේ. ඖෂධ විශේෂයෙන්ම තද මත පිටක් තිබෙනවා. ඉතින් මේ සුවිශේෂී ක්‍රිකට් තරගය අපි විශේෂයෙන්ම අපි මේ තරගයේ ඉතාමත් වැදගත් තරග තනතිල්ල ඒ වගේම ඉතාමත් වැදගත් කාසිය වාසිය නායකින් දෙදෙනා සමග ඉන්නවා අපේ සුනිත් රණවිර. සුනිත් ඔබට අවස්ථාව. 53 වන සුනිල මහා සංග්‍රාමයේ කාසියවාසී උරුංගාවලින් සඳහා අපි සූදානම්. මාත් සමගින් සම්බන්ධ වෙනවා අම්බලන්ගොඩ ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම් නායක සසින්දු මල්චාන්, ඒ වගේම අම්බලන්ගොඩ දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම් නායක ශයහන් වික්‍රමසිංහ, ඒ වගේම අදිනේදී තරගයේ තරග තීරක වශයෙන් කටයුතු කරන ප්‍රියංකර නන්දසේන මැතිතුමන්, ඒ වගේම අදිනේ තරගයේ ප්‍රධාන විනිසුරුවරුන් වශයෙන් කටයුතු කරන විදුර ප්‍රසාද් විනිසුරුතුමන් සමගින් රෝහිත කොට්ටහච්චි විනිසුරුතුමන්. කාසියවාසී උරුංගාවලිමේ අවස්ථාව ශයහන්ට තිබෙනවා දේවානන්ද විද්‍යාලයේ. කාසිය ඔබතේ. ඉල්ලුම ටේල්ස් කාසියේ වාසිය දිනාගන්නේ ධර්මාශෝක විද්‍යාලයේ නායකයා. මොකද කරන්නේ? මුලින්ම පන්දුවට පාර දීමට සූදානම්. කාලයකට පස්සේ කියන්නේ අම්බලන්ගොඩ ප්‍රදේශයේ තරගයේ ක්‍රීඩා කරන්නේ කොයි වගේ කණ්ඩායමද මේ තනතිරුව කොයි වගේද ඔබ කෙටියෙන් කිව්වොත්? මම හිතන්නේ තනතිරුවේ කියන්නේ මුලින් පන්දුවට පාර දීමට හොඳ තනතිරුවක් තියෙනවා. ඒ වගේම මේ ලොකු වෙනසක් නැහැ කියලා හිතනවා මේ තනතිරුවේ. වසර දෙකකට පස්සේ තමයි මේ මහා තරගයක අත්දැකීම නැවතත් ඔබට ලැබෙන්නේ. ඒ පිළිබඳව පොඩ්ඩක් මතක් කරොත්. ඔව් ඒ කියන්නේ මම කලින් තරග ක්‍රීඩා කරලා තිබෙන නිසා මම ලොකු පීඩනයක් නැහැ. මේ ගොඩක්ම කිව්වොත් මම කලින් තරග දෙකක් ක්‍රීඩා කරා. ඒ වල තිබ්බ මේවත් එක්ක මට කිසි පීඩනයක් නැහැ තරගයට. හරි සසින්දු ඔබට සුප්පතනයි වගේම ශයහන් ඔබට ශයහන් කාසියවාසිය දින්නා නම් ඔබ මොකද කරන්න හිටියේ? මම බැට් කරන්න තමයි හිටියේ. මොකද අපේ කණ්ඩායමේ බැටින් පැත්තෙන් තමයි ස්ට්‍රෝන් බැට්ස්මන්ලා 6යි බෝලර්ස්ලා 5යි ගන්න හිතන් ඉන්නේ. අපි දන්නවා මේවර පාසල් තරඟාවලිය ඔයගොල්ලෝ ඉතාමත් හොඳින් ක්‍රීඩා කරා. අවසන් කණ්ඩායම 8 දක්වා සුසුකම් ලබනවා. ඉතින් ඒ වගේ කණ්ඩායමක් මේ මහා තරඟයට සූදානම කොයි විදිහට තියෙන්නේ? සූදානමින් ඉන්නේ සුවඳව සටන් කරන්න අපේ සහෝදරයොත් එක්ක. තාමත් හොඳ දහසක්. ඒ වගේම ඔබගෙනුත් මම අහන්න කැමති අම්බලන්ගොඩ පුරවරේ නැවතත් මේ තරගයේ ක්‍රීඩා කරනවා සහ වසර දෙකකට පස්සේ මේ මහා තරගයක අත්දැකීම විඳ ගැනීමට ඔබට අවස්ථාවක් තිබෙනවා. ඒ පිළිබඳව පොඩ්ඩක් කතා කරොත්. ගොඩක් සතුටුයි අම්බලන්ගොඩ අපේම පිට්ටනියේ අපේ සහෝදරයොත් එක්ක මේ වගේ
දෙයක් කරන්න ලැබිච්ච එක ගැන හොඳ සටනක් දෙන්න බලාපොරොත්තු වෙනවා අපි. එසේනම් ෂයන් ඔබට සුබපදන කණ්ඩායම සමගින් කාසී වාසී තත්වය ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම මේ මහා තරගයේ කාසී වාසී දිනාගෙන ඔවුන් තීරණය කරනවා පළමුවෙන් පන්දුවට පහර දීමට අම්බලන්ගොඩ තනතිරුවේ. හොඳයි සුති සනත් එකම කාසී වාසී දිනාගත් ධර්මාශෝක විද්‍යාල කණ්ඩායමේ නායක සසින්දු මල්චාන් තීරණය කරනවා තමන්ට මුලින්ම පන්දුර පහර දීමේ වාරය ළඟ ලබා ගන්නට යනුව දැන් ක්‍රීඩා පිරිඩ අවතීර්ණ වී තිබෙන්නේ විනිසුරුවන් ඒ සමගම තරගය සඳහා පන්දු රැකීම සඳහා දේවානන්ද විද්‍යාලය කණ්ඩායම ක්‍රීඩා පිටියේ ඒ සමගින් මා සමගින් ඉන්නවා තවත් සුවිශේෂී කෙනෙක් දේවානන්ද විද්‍යාලය බිහි කර තවත් සුපිරි ක්‍රිකට් ක්‍රීඩකයෙක් ඒකම දක්ෂ විනිශ්චයකාරවරයෙක් සරත් අසෝකයිබන් ආයිබන් සේනయ్యා සුබ උදෑසනක් හිතවතුනි අපි අද රැඳී සිටින්නේ 53 වන සුනිල් සංග්‍රාමයේ අම්බලන්ගොඩ දේවානන්ද විද්‍යාලය සහ ධර්මාශෝක විද්‍යාලය අතර හරියට මේ තරග විනිශ්චය කිරීම සඳහා විදුර ප්‍රසාද් ප්‍රධාන විනිසුරට දැන් පළමු පන්දු වාරයේ කටයුතු කරන මේ ආරම්භක පිටිකරුවා කණ්ඩායම් දෙකේ වමත් පිටිකරුවෙක් එකම හොයින්න ලබා ගන්න විනිශ්චයකාර එදමත් හොඳින් හිරු පතේ තිබෙන අම්බලන්ගොඩ නගර සභා ක්‍රීඩා පිටියට වසර 7කට පමණ පසුව මේ ක්‍රීඩා පිටියේ තරගය පවත්වන්නේ මේ ධර්මාශෝක විද්‍යාලය කණ්ඩායම සසින්දු මල්ෂාන් හසිත රාජපක්ෂ රන්දුල් සමරේවා මනීෂ් රශ්මික චානක ජනන්ග සෙනිත හැලඹගේ මන්සල ඩිසිල්වා ඉෂාන් අනුරාධ නවීන් රසංග මලිත මෙන්ඩෙස් සමග පැතුම් මලිත මේ ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම අපි පසුව ඔබට දේවානන්ද කණ්ඩායම ගෙනෙන්නම් මුල්ම පන්දුව සූදානම් කෙටි පන්දුවට පොල් පහර ප්‍රථම පන්දුවෙන්ම ලකුණක් ලබා ගන්නවා හෙලෝ මුලින්ම පන්දු යැවීම සඳහා තීරණය කර තියෙනවා දේවානන්ද විද්‍යාලය. ඔහුගේ කවිෂ තමයි ආරම්භක පන්දු යවන්න. රන්දුල් සමරහේව සහ සෙනිත හැලඹගේ තමයි පන්දුවට පහර දෙන ක්‍රීඩකයන්. ප්‍රථම පන්දුවේදීම ලකුණක් ලබා ගත්තා මිඩ් විකට් කලාපයට පුල් කිරීමක් සමගි. අපි බලමු කවිෂගේ දෙවනි පන්දුව කෙසේ යොමු කරයිද කියලා තම ප්‍රතිවාදී ධර්මාශෝක ක්‍රීඩකයාට. දිවෙනවා කවිෂ නගර සභාන්තේ ඉතමත් හොඳ පන්දුවක්. එම පන්දුව පිටිකරුගෙන් ඉවතට ඇදී යන පන්දුව නිදැල්ලේ යාමට හැරියා සෙනිත හැලඹගේ ගැන යමක් කියනවා නම් ධර්මාශෝක විද්‍යාලයේ ප්‍රවීණ ක්‍රිකට් ක්‍රීඩකයෙක් ඒ වගේම ක්‍රිකට් පරිපාලකයෙක් ලෙස කටයුතු කර හොඳ පන්දුවක්. ඉතාමත් හොඳ පන්දුවක් කවිෂ්කෙන්. සෙනිත් හැලඹගේ සම්පූර්ණයෙන්ම පරාජයට පත් වුණා. තමා පිටිවසන රේඛා මත සිටම ආරක්ෂාකාරී පියවරක් අනුගමනය කරේ. නමුත් පිටේ නොදුණු පන්දුව කළු රකින්න අතරයි පත්වන්නේ. මම කියමින් සිටියේ හිතවතුනි සෙනිත හැලඹගේ ක්‍රීඩකයා අපේ පුනරූපණය තමත් හොඳ පන්දුවක්. කඩළු රකින්න සුරැකිව පන්දුව ලබා ගත්තා. අපි කතා කරමු සෙනිත හැලඹගේ ඔහු තමයි අම්බලන්ගොඩ වීරයෙක් බඳු ප්‍රේමසිරි හැලඹගේගේ බාලම පුතා. අද ඔහු ධර්මාශෝකයේ වෙනුවෙන් එතුමා වගේම ආරම්භක පිටුකරුවෙක් හැටියට කටයුතු කරන ධර්මාශෝකය වෙනුවෙන් රන්දුල් සමරහේවා වමත් පිටුකරුව අනිත් අන්තේ අපි රැඳී සිටින ප්‍රථම පන්දු වාරය තුල කවිෂගේ අපි හොඳින් නඳුනේ එච් ප්‍රේමසිරි කියලා. හැලඹගේ ප්‍රේමසිරි පායින පැත්තෙන් පදිතුවේ තරමක් කෙටි පන්දු ඉහළට පිළියෙද්දී ආරක්ෂාකාරය පිළිගන්නේ. තම එක ලකුණයි ඒ ලකුණ රන්දුල් ලබාගත් ලකුණ
තනතිල්ල හැසිරීම කොයි ආකාරයෙන්ද ඔබ දකින ආකාරයට ඊයේ දිනේදී පහුගිය දා පැවති වර්ෂාවල් නිසා කොහෙට දැන් හොඳ අවුරශ්මයක් පවතිනවා සර? ඔව් මම හිතන්නේ පහුගිය දවස් කීපෙම හොඳට අවුරශ්මිය තිබුණ නමුත් ඊයේ දිනේදී ධාරා නිපාත වර්ෂාවක් ඇද හැරුණා අම්බලන්ගොඩ ක්‍රීඩා පිටියට. නැවතත් හොඳ පන්දුවක් වමතින් පන්දුවට පහර දෙන ක්‍රීඩකයා රන්දුල් කවිෂ හමුවේ පන්දු අපි රැඳී සිටිනේ තරගයේ ප්‍රථම පන්දු වාරය තුල සෙනයියා ඊයේ සහ අද බලනකොට ඊයේ තිබුණු කාලගුණයට වඩා හාත්පසින්ම වෙනස් කාලගුණයක් තමයි අද අම්බලන්ගොඩ නගරයේදී අම්බලන්ගොඩ ක්‍රීඩා පිටියේදී දිස්වන්නේ. පැහැබර අහසක් නිල් වර්ණ අහස් කුසක් වැඩි 10ක් පතිත වෙනවා හිරු රශ්මි ස්වභාව ධර්මය පව ආශිර්වාද කරන අවස්ථාව කියන්න පුළුවන්. මොකද ඒ තමයි ආදිසිසුන් දෙමව්පියන් විශේෂයෙන්ම ජයපතන්නන් සුබපතන්නන් මේ ආකාරයෙන් තමයි සහයෝගය ලබා දෙන්නේ. හොඳයි ප්‍රථම පන්දුවාරේ නිමයි ලකුණු 1යි කිසිම ක්‍රීඩකයෙක් දැවි නැහැ ධර්මාශෝක විද්‍යාලයේ. புவியீர்ப்பினை போன்று விளையாட்டு வீரனை விவரிக்க முடியாது. அது ஓர் இணைப்பு, நிலையான சந்தம். அந்த இதய துடிப்பு வாழ்வாகி விளையாட்டாகிறது. It's time to wake up, Mahela. தசாப்த கால துல்லியத்தினால் மனிதனுக்கும் தொழில்நுட்பத்திற்கும் உருவாக்கிய இணைப்பில் எல்லைகள் கடந்து தொடர்ந்தும் சிறந்த முறையில் இணைந்திருக்கிறோம். SLT Mobitel நிகரற்ற இணைப்பு. දෙවන පන්දුවාරය ආරම්භ කිරීම සූදානම්. තමගේ පියවර මෙනීමෙන් අනතුරුව ට්‍රයිල් රන් එකක් දීවා. නැත්නම් පෙරහුරුවක් විහංග මලිත් වයස අවුරුදු 16යි දකුණු තින් වේග පන්දු යවන ක්‍රීඩකයා. පාසල් ක්‍රිකට් තරඟ කොන්දේසය අනුව පළමු පන්දු වාර 10 පළමුවෙනිමේදී වේග පන්දු යවන්නන් අනිවාර්යෙන් ක්‍රියාත්මක කළ යුතුයි. ආලෝකය හොඳ තත්ත්වයක තියෙනවා. අනිවාර්යෙන් පාසල් ක්‍රිකට් සංගමේ මගින් පවත්වන සෑම තරඟයක් ඒ වගේම මහා තරඟ වලටත් අනුකූලයි. ප්‍රථම පන්දු වාර 10 වේග පන්දු යවන්නේ යවීමට අනිවාර්යයෙන්ම පන්දු යවිය යුතුයි. ඒ අනුව පන්දු යවීමෙන් සිටිනේ අපි රැඳී සිටින දෙවනි පන්දු වාරය තුල. අද මේ පන්දුව පිටින් ඉන්න පැත්තෙන් පතිත වී අවුට්සින් පන්දුවකට පරිවර්තන පිටිකරුවයි තමයි ඥානන්විත නිදර්ලෑන්ඩ් ඊට හැරියේ තමයි විය යුත්තේ. මොකද අපි සාමාන්‍යයෙන් තනතිල් අධ්‍යයනය කිරීම ආරම්භක පිටිකර කළ යුතුයි. අද තරගය 10:10ට ආරම්භ වුණා. නමුත් 9:40ට ආරම්භ කරන්න නියමිතව තිබුණේ. පැය භාගයක ප්‍රමාදයක් වුණා අවට කලාපය තරමත් එදබරිතුන නිසා. හොඳ පන්දුවක්. එයත් ආසන්න අවස්ථාවක්. කෙසේ හෝ අපි පුනරූපණය ඉතාමත් හොඳ පන්දුවක්. පන්දුව කඩුල්ලේ පතතියෙන් පසුව ස්ලිප් ක්‍රීඩකයන් දෙසට ඉතාමත් තියුණු ලෙස ඇදී යනවා. මම හිතන්නේ යම්කිසි තෙත බරිත දැවි යනවා හිතවතුනි මේ අවස්ථාවේ රන්දුල් සමරේවා පළවෙනි කඩුල දව ගන්නවා දේවානන්ද ක්‍රීඩකයන්. තරගයේ දෙවන පන්දු වාරය තුලදී රන්දුල් සමරේවා වමතින් පන්දුවට පහර දෙන ක්‍රීඩක කෙලින්ම පන්දුව කඩුල්ලේ දැවටීමෙන් ඔහු දැවි යනවා. මේ දැවියම සම්බන්ධයෙන් ප්‍රවීණ ක්‍රීඩා විස්තර විචාරක සේන නන්දවීර. පායින්න පැත්තේ පන්දුව පතිතුනේ තමත් හොඳින් පිටිකරුවාගෙන් පිටතට දෝලනය වුණේ. නමුත් පායින්න පැත්ත ඔහු බලා සිටියා පන්දුව එතරම් දෝලනයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද රන්දුල් සමරේවර එක ලකුණකට දැව යන පන්දු 4කට මුහුණදී මලිත් කඩුල්ල ලබා ගන්නවා.
දේවානන්ද විද්‍යාලීය විදුහල්පති හැටියට කටයුතු කරන ජානක පේදුරු හේවා මහතා එකම ක්‍රීඩා භාර මෙන්න නව පිතිකරුවා මනස ඩිසිල්වා දකුණත් පිතිකරුවෙක් සාර්ථක පන්දු වන මලිත් මේ දක්වා කඩුලක් දාවගත ඔහු හොඳ පන්දුවක්. ඒකම ක්‍රීඩා භාර ආචාර්යවරයා හැටියට දේවානන්ද විද්‍යාලයේ තරිඳු ප්‍රභාත් කටයුතු කරන්නේ තරිඳු ප්‍රභාත් මහතා. ඒකම ප්‍රධාන පුහුණුකරු ජානක ඩිසිල්වා ඔහු රේවත විද්‍යාලයේ ඒකම වෙන අවසන් කඩුල්ල නැත්නම් ප්‍රථම කඩුල්ල දෙවිගේ ආකාරය පායින්න පැත්තෙන් පන්දුව පතිත වුණේ. ඉතින් ඔහු උත්සාහයක් දැරුවා ෆ්ලික් පහරකට, නමුත් ඩ්‍රයි පහරකට උත්සාහයක් දැරුවේ. නමුත් පායින්න පැත්තෙන් පාදයේ හරියාකාරව තබා දෙන්න ඔහු දුටුවේ නෑ. නමුත් ඉදිරි පාදයේ ගෙනාවනම් පන්දුව පාදයේ වර්ධගත නම් කඩුල්ල මගරිම වර්ධන හසු වෙන්නේ නැහැ. මොකද පිටිනට පායින්නට පිටින්පත් වුන නිසා. හොඳ පන්දුවක්. ප්‍රබල ඉල්ලීමක් අවස්ථාවකේ මදන්නෝගේ වැලමිට ප්‍රදේශයේ පන්දුව වැඩි තිබෙන ආකාරය දිස්වන්නේ. තමත් හොඳ තීරණයක්. මේ රෝහිත කොට්ටච්චි විනිශ්චයකාරවරයා ශ්‍රී ලංකාවේ පළමු පෙළ විනිසුරුවන් දෙදෙනෙක් තරගයේ විනිශ්චය කරන්නේ ඔවුන්ට කෑ ගහලා කරලා තීරණ ගන්න අමාරුයි. අනිවාර්යෙන්ම. ඔහුගේ අතේ ඉහළ කොටසේ පන්දුව වදින ආකාරය බලමු පුනරුපණය. එතමත් හොඳ අපි සිතුවාට වඩා තනනිල්ලේ ඉපිලීමක් අපි දකිනවා. මොකද කලින් පන්දුවත් ලෙග් ස්ටම්ප් එකේ පතිත වී තමයි රන්දුල් දැවී ගියේ. පන්දුව ස්විම් වීමකට ලක් වුණා. ඉතාමත් හොඳ පන්දුවක්. ඉතාමත් දැඩි පන්දුවර දෙකක් නෙමයි, ලකුණු එකයි කඩළු එකයි. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. අපි දේවානන්ද විද්‍යාලයේ පුහුණුකාර මහත්මයා ගැන කතා කරේ. ජානක ඩිසිල්වා ඔහු රේවත විද්‍යාලය නියෝජනය කර මහනුවර කණ්ඩායම, ඒකම යුද හමුදා කණ්ඩායම, රියෝ කණ්ඩායම, සිංහ ක්‍රීඩා සමාජය පළමු පෙළ ක්‍රීඩා කරපු ජනක ඩිසිල්වා තමයි ප්‍රධාන පුහුණුකරුවට දේවානන්ද විද්‍යාලය කටයුතු කරන්නේ. ඒකම සහාය පුහුණුකරු AC පසින්දු දනංජය කටයුතු කරනවා. ඒකම ජානක ඩිසිල්වා PDS කුල රත්න විද්‍යාලයේත් රේවත විද්‍යාලයේත් ප්‍රධාන පුහුණුකරුවට කලක් කටයුතු කරා. ධර්මාසෝක විද්‍යාලය අපි පසුව කතා කරමු. අවසර පන්දුවක් තරමක් ඉහළට පිටින් පන්දු දෙවි විනිශ්චයකාරවරයා ලබා දෙන පළමු අවවාදය. බවුන්සර් පන්දු දෙකක් යවන්නට හැකියාව තිබෙනවා එක පන්දුවර ඇතුළතදී මේ දිදින තරගයක් නිසා. අනිවාර්යෙන් බවුන්සර් පන්දු දෙකක් යැවීමට අවස්ථාවක් තිබෙනවා. වේග පන්දු යවන්නට කවිෂ කල්පන ඉතාමත් හොඳ පන්දුවක්, තර්ජනාත්මක පන්දුවක් යොමු කරා කියන්න පුළුවන්. නමුත් හිසට ඉහළින් ගියොත් සරත් නීතිය වෙනස්. නීතිය වෙනස්. සමහරලාට බොහෝ වෙලාවට පැති විනිසුරුතුමා වයිට් පන්දුවක් ලෙස තීරණය කරනවා වෙන්න පුළුවන්. ගොඩක් දුරට එතුමා අත තමයි යම තීරණය රැඳී පවතින්නේ. තවත් ලකුණක් ලබා ගන්නවා. ඒ සමගම සෙනිත් හැලමගේ තමගේ ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා. ලකුණු 2යි කඩළු 1යි. ධර්මාසෝක විද්‍යාලය කණ්ඩායම කාසේ වාසී දිනාගෙන. හොඳයි, ධර්මාසෝක විද්‍යාලයේ විදුහල්පතිතුමන් තුමී හැටියට කටයුතු කරන්නේ සනුජා ජයවික්‍රම මහත්මිය. ක්‍රීඩා ලේකම් අපේ සහෝදර විනිශ්චයකාර මහත්මයා ක්‍රිකට් විනිසුරුවරයෙක් විරාජ් ඩිසිල්වා. ඒකම ක්‍රීඩා ලේකම් වෙනකොට කටයුතු කරන සියලුම ක්‍රීඩා භාර විරාජ් ඩිසිල්වා මහතා. ක්‍රිකට් භාර ආචාර්යවරයා GSWT බුද්ධික මහතා. ඒ සමගම ප්‍රධාන පුහුණුකරු ගයාන් ඩිසිල්වා දක්ෂ පුහුණුකරුවෙක්. ඔහු එක්සත් අරබ් එමිරාජ්‍යයේ ජාතික කණ්ඩායම නියෝජනය කරා 2006-2008 වසර 3ක් තුළ. ඒකම අබුඩාබි ක්‍රිකට් ක්ලබ්බේ ප්‍රධාන පුහුණුකරයට කලක් කටයුතු කරා. ඒකම ධර්මාසෝක විද්‍යාලය නියෝජනය කරා ප්‍රොවින්ෂල් නැත්නම් අන්තර් පළාත් තරඟාවලියේ සදන් නැත්නම් දකුණු පළාත් නියෝජනය කරා. සිංහ ක්‍රීඩා සමාජයත් පොලිස් ක්‍රීඩා සමාජයත් නියෝජනය කරා දක්ෂ පුහුණුකරුවෙක් ඩිසිල්වා. ඒකම ඔහුගේ සහාය ඒකම නායකයා හැටියට සසින්දු මල්චාන්.
හොඳයි සරත් මේ විදුහල් දෙක ගැන කතා කරද්දී ප්‍රෞಢ ඉතිහාසයක් තියෙන විදුහල් දෙකක්. විශේෂයෙන්ම ධර්මාසෝක විද්‍යාලය ආරම්භ වුණේ 1913 එකම දේවානන්ද විද්‍යාලය 1887. අනිවාර්යයෙන්ම මහා තරඟයක් පැවතිලා තිබෙන්නේ 1963 වසරේ. ඉතින් අපි දැන් ඉන්නේ 2022 වසරේ. ඒකම අපි ක්‍රිකට් ක්‍රීඩාවේ මේ මුල්ම පාඩම නැත්නම් මුල්ම නීතිය තියෙන්නේ සියලුම ක්‍රීඩකයන් තම නායකයාට ගරු කළ යුතුයි. කණ්ඩායමේ සෙසු ක්‍රීඩකයන්ට ගරු කළ යුතුයි. ප්‍රතිවාදී කණ්ඩායමට ගරු කළ යුතුයි. විනිසුරු කාර්යභාරයට නැත්නම් ඔහුගේ තීරණ වලට ගරු කළ යුතුයි. ක්‍රිකට් ක්‍රීඩාවේ ජීව ගුණය එවන ගතානුගතික ලක්ෂණ ආරක්ෂා කිරීම ඔවුන්ගේ මූලික සිද්ධාන්තය නැත්නම් මූලික නීතිය හැටියට ක්‍රිකට් නීති පොතේ සඳහන් කරලා තියෙනවා. ඒ ආචාර ධර්ම පද්ධතිය ඉතාමත් වැදගත්. හැසිරීම ඉතාමත් වැදගත්. ගරු කිරීම ඉතාමත් වැදගත්. අපි ඉංග්‍රීසියෙන් කියන රෙස්පෙක්ට් තරමක් ඉහළ පන්දුව තිබුණා. නමුත් මිඩ් ඔෆ් දෙසින් පන්දුව හරියටම රැග් ගත්තේ නැතුණත් ලකුණක් එකතු වෙනවා. ඒ තුන්වන ලකුණ සටහන් වන්නේ මානස ඩිසිල්වා ප්‍රථම ලකුණ ලබා ගන්නවා. ඒ ලකුණ සමගින් අපි ඔබත් විනිශ්චයකාරවරු සරත් මේ විනය ඉතාමත් වැදගත්. අපි විශේෂයෙන්ම බොහෝ විට මේ මහා තරඟවල අනවශ්‍ය කලබල ඇති කරන්නේ හිටපු ක්‍රිකට් ක්‍රීඩකයෝ ආදේශෝ එහෙම නැත්නම් තරඟ නරඹන අය. ඒ ඔවුනුත් දැන් තරඟ කොන්දේසියෝ ඔවුනුත් මේ ක්‍රිකට් නීති වලට යටයි. සියලුම ඔවුන් තරඟ නරඹන අය දෙමව්පියන් ආදේශෝ හැමදෙනාම නීති රීති වලට යටත් කරලා තියෙනවා. MCC නීති පොතට අනුව ඒ තමත් වැදගත්. අනිවාර්යයෙන්. හොඳ පහරක්, දැවන්ත පහරක් ලකුණු 6ක් ලබා ගන්නවා සෙනිත හැලඹගේ වමත් පිතිකරුවා. ඉතාමත් කෙටි පන්දුවක් තනතිල්ලේ කෙටියා පන්දුව ඉතාමත් වේගෙන් යොමු කරා බෝගහ තියෙන අන්තයට ලකුණු 6ක් ලබා ගන්නවා සෙනිත හැලඹගේ. හොඳින් තෝරා බේරාගෙන කෙටි පන්දුවට පහර එල්ල කරේ සුනෙත් කණ්ඩායම වෙනුවෙන් ප්‍රථම සීමාවෙන් නිපුණට යන පන්දුව. පන්දුව අර නිමයි පන්දුව 3 ලකුණු 9 කඩලු එක. පන්දුව 3යි ලකුණු 9 කඩලු එකයි. සෙනෙත් හැලඹගේ ලකුණු 7ක්. මානස ඩිසිල්වා ලකුණ. මානස දිල ලකුණු 1ක්. සෙනෙත් හැලඹගේ ලකුණු 7ක්. මානස ඩ්‍රයිව් පහර තරමක් කල්මැනීම් සාර්ථක නැහැ. පිට ඇතුල් කෙළවරේ පන්දුව දෙන ඕෆ් ඩ්‍රයිව් පහරක් එල්ල කරේ. කොහෙදත් අපි මේ විනය ගැන කතා කරද්දී ඉතාමත් දක්ෂ ක්‍රීඩකයන් රසක් බිහි කරපු නගරයක් අම්බලන්ගොඩ. අම්බලන්ගොඩ ප්‍රෞಢ ඉතිහාසයක් තියෙනවා. විශේෂයෙන්ම සංචාරක පුරවරයක් කියලා ප්‍රසිද්ධයි. විශේෂයෙන්ම කලාකෘති සංස්කෘතිකාංග එකම රූකඩ සංස්කෘතිකාංගය ඉතාමත් වැදගත්. ඉතින් මම හිතන්නේ දීවර කර්මාන්තයත් මේ ප්‍රදේශයේ ඉතාමත් ඉහළින්ම සිද්ධ වෙනවා. ඒකම කුරුදු වැනි මේ ආනයනික භෝග මම හිතන්නේ ඉතාමත් වැදගත් නගරයක් අම්බලන්ගොඩ. අනිවාර්යෙන් ප්‍රෞಢ ඉතිහාසයකට හිමිකම් කියනවා අම්බලන්ගොඩ නගරය. විශේෂයෙන්ම ඔබතුමා පැවසූ පරිදි එම සෑම වපරිසයක් තුළම ඉතාමත් ඉහළ ප්‍රමිතියක් තබා ගනිමින් එම දේවල් කරන නගරය තමයි අම්බලන්ගොඩ නගරය. ඉතින් එවැනි ඉතිහාසයක් ඇති නගරයක මේ මහා තරඟයේ පැවැත්වීම වාර්ෂික මහා තරඟයේ 53 වන තරඟයේදී ඔබ හා සම්බන්ධීම සම්බන්ධයෙන් මට මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් ඉතාමත් කෘතගුණ සලකනවා batsman.com ආයතනයට වගේම ඔබතුමාටත්. අතරම batsman.com මේ සජීවීව ගෙනේ මේ ඉදිරියට දෙනවා මේ තරගය POTV අංක 20 ඉවෙන්ට් TV නාලිකාව ඔස්සේ නරඹන්න හැකියාව තිබෙනවා. ඒකම ඩ්‍රයිව් පහරක් මේවර තරම් සාර්ථක නැහැ. ඒකම www.batsman.com අන්තර්ජාලය එකම Facebook පිටුව ඔස්සේ ඔබට තරගය නරඹන්න හැකියාව තිබෙනවා. මම දන්නේ විදේශීය රටවල ඉන්න අය පවා මේ පාසල් වලින් බිහුණු ආදීශ ශිෂ්‍යයෝ ඉන්නවා. ශිෂ්‍යයෝ පමණක් නෙමෙයි ශිෂ්‍යයෝත් ඉන්නවා. මම දන්නේ මේ පාසල් දෙකේ ක්‍රිකට් විතරක් නෙමෙයි තවත් ගොඩක් ක්‍රීඩා තියෙනවා. බැඩ්මින්ටන්
ටේබල් ටෙනිස් පිහිනීම් එකම මේ ඇත්ලටික් මලල ක්‍රීඩා මේ වගේ ගොඩක් ක්‍රීඩා කරන පාසල් දෙකක් ජාතික මට්ටමට සහ ජාත්‍යන්තර තලයට ක්‍රීඩක රැසක් බිහි කරපු පාසල් දෙකක්. අනිවාර්යයෙන්ම ඉතාමත් ක්‍රිකට් ක්‍රීඩාවට පමණක් සීමා නොවූ පාසල් දෙකක් තමයි දේවානන්ද ධර්මාශෝක විද්‍යාලය විශේෂයෙන්ම සඳහන් කරන්න පුළුවන් බැඩ්මින්ටන් ක්‍රීඩාව ඒ වගේම පිහිනුම් ක්‍රීඩාව ඒ ක්‍රීඩා අංශ දෙකෙන්ම ඉතාමත් ලංකාවේ ජාතික තලයට ක්‍රීඩකයන් ගෙන ආපු පාසල් දෙකක්. ඉතින් මම මුලින් ඔබතුමා සඳහන් කර පරිදි ක්‍රීඩාවේ ජීව ගුණය නැත්තම් අපි කියන ස්පිරිට් ඔෆ් ද ගේම් ඒක තියාගෙන සෙල්ලම් කරන එක තමයි වැදගත්ම වන්නේ. අපි හැමදාමත් කියන්නේ මේ වර්තමානයේ ක්‍රීඩා කරන ක්‍රීඩකයන්ට රිසිසේ නිදහසේ තරගයට සහභාගී වෙන්නට අවස්ථාව සලසා දීම තමයි හැමෝගෙම උතුකම. දැන් ඉන්න මේ පාසලේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් හිටපු ශිෂ්‍ය ශිෂ්‍යාවන් එකම දෙමව්පියන් සුබපතන්නන් ගමේ අය හැමදෙනාම තරගය හොඳින් කිරීගෙන ලබා දෙන සහයෝගය අපි අගය කළ යුතුයි. ඒ තමයි හැමෝම බලාපොරොත්තු වෙන්නේ. මොකද තරගයක් අතරවාරදී මොකද තරග කොමිෂනර් කෙනෙක් ඉන්නවා. ඔහු අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ වෙනම වාර්තාව සැපිය යුතුයි තරගය නිමාවන තෙක්ම ඔහු තරගය නරඹනවා. ඒ කාර්ය දාර්ශනික ෆ්ලික් පහරක්. දර්ශනීය පහරක් ඔහු ෆ්ලික් කිරීමක් කරා ෆයින් ලෙග් ස්ථානයට ලකුණු 4ක් ලබා ගන්න මේ අවස්ථාවේ. ලකුණු 6ක්. සමාවෙන් හිතුණු ලකුණු 6ක්. ලකුණු 6ක් ලෙස. පන්දු වර 4ක් නෙමෙයි ලකුණු 16ක් අල්ලග ධර්මාශෝකේ. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 09122595903. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Poralla. 4 overs done, 16 runs on the board for Dharmasoka College after winning the toss. Elected to bat first. For the loss of 1 wicket, Manasa De Silva and Senitha Halabagate, the two batsmen out in the middle. It's been an evenly poised game so far between the two sides. Dharmasoka College not afraid to go after the bowling. We saw plenty of intentions from the batsmen to go for big shots, and we saw some big shots as well coming off the bat of especially Senitha Halambage. But as they lost a wicket, Devananda College striking back. Some good pace bowling up front. They're giving a tough time for the batsmen out in the middle. On to the bats, Pro sliding down the leg side. The two umpires for today's game officiating this 53rd Battle of the Blues, the annual cricket encounter, and I would like to welcome Tinushi onto the commentary box from Shri Devananda College. Good morning. Good morning. We've seen plenty of supporters for both the schools present here at the UC grounds, Ambalangoda. If I'm not wrong, this is Vidra Prasad, one of the umpires, experienced umpire, and of course Rohit Kottachi, another experienced umpire officiating this 53rd Battle of the Blues. So, coming back to what I was telling, we're seeing a good crowd from both the schools, and that is to expect, because we are playing this match at Ambalangoda, where at the close proximity of both the schools. And if I'm not wrong, the
previous few editions of this encounter was played at the Soisa Stadium, Morotua. So Tinushi, from Morotua coming back to Ambalangora with your home crowd for both the schools, we are seeing a good crowd and we can expect some more people. What do you have to say about that? Off the edge that time, and it'll run away for a boundary. Well, it was a chance for the fielder at slip, but it just ran off very quickly away from the fielder, and Dharmasoka College will collect a boundary that time. That edge coming into play once again, and just inches away from the fielder, and it runs away for a boundary. So runs are coming. 20 runs on the board for the loss of 1 wicket with one more delivery to go in this over. Onto the pad, single taken, good cricket all round from Manas De Silva. So that will be the end of the over. 5 overs done. It's 21 for the loss of 1 wicket. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල්පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. So Thirushi, coming back to our topic, the big match coming back to Ambalangoda. Before that it was played at Morotua, if I'm not wrong. So it coming back to Ambalangoda, playing in front of this home crowd. What do you have to tell about that? Some good swing on offer for Vihanga Malit. Already picked up a wicket, 1 for 7 in 2.1 overs. Getting some good swing back onto the bowler that you can expect given these conditions here at UC grounds. Well, I thought it was a good track to bat on, but obviously you need to settle in. There were a few grass patches, a firm cover of grass, I would say, on the field, so you can expect the fast ball, especially in the first hour or so, to come into the action. So Devananda College and Dharmasoka College, two prominent schools in the area, playing this big match. Tell us about that bond between the two schools. Dharmasoka College is the main school in Ambalangoda and Devan is second. But that schools have very strong bond. But when it comes to cricket field, we're seeing like there's a good bond between the two schools. We're seeing people from students, in fact, from both the schools uniting with each other in this big match here at Ambalangoda.
And if we talk about the history of the two schools, first you are from Devananda College. Yeah. So tell us about what sort of history these two schools share with each other. The history about the school and. Yes, these two schools has good history. Actually, these two schools started. Last ball of this over coming up. So far 5 consecutive dot deliveries. And that's very close to the white line, but the bowler will get away with that. That will be the end of the over. 6 overs done. It's 21 for the loss of 1 wicket. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. .21 runs on the board for the loss of 1 wicket in 6 overs. Some good tight bowling from Devananda College bowlers. Getting that early swing. Firmly behind the delivery that time, the batsman. See, I like this approach from Devananda College skipper, going with 3 slips in position, knowing that their fast bowlers are getting that swing of the conditions here at the UC ground. So that is good from the Devananda College skipper, trying to get those early wickets, because in a 2-day encounter, we know how important early wickets are. Kavisha Kalpana, well, a bit expensive. Given the standards set by the other bowler who's operating from the other end, none for 15 in 3.1 overs. Well, we're having a decent crowd here at the UC grounds. Ambalangoda from both the schools, as we can expect, with both the schools in close proximity. We can expect some good crowd. Remember, this is a 2-day encounter, so we have tomorrow as well. And Thinushi, now Ambalangoda. Talking about Ambalangoda, we have seen many cricketers coming from Ambalangoda. Yeah. We had Ramesh Mendis coming in as the chief guest of today's event, and the likes of Upul Taranga and Dinesh Chandimal. So all these cricketers hailing from Ambalangoda. Now once again onto the pads, but easily just running down the leg side. Easy decision for the umpire. So do you think we can expect some more cricketers in the future from Ambalangoda?
Turning out to be another decent over from Kavisha Kalpana. 3.5 overs now for 15. Just one run from this over as well. The specialty is Ramesh Mende is a player that produced from Devananda College and Dharmasoka both. That's driven nicely, but the outfield can be a bit slow. And if I'm not wrong, Upul Tarangi is also from both the schools. Yes. So that'll be the end of the over. 7 overs done. It's 23 for the loss of 1 wicket. Vihanga Malit being the dominant performer with the ball. 1 wicket for just 7 runs in 3.1 overs. Getting that early swing that is on offer here at the UC grounds. Sending the ball right at the batsman. Can be a bit trickier for the batsman to work with something that comes right back at you. See, again, he's creating that angle really well. And that angle will give some chance for the slip fielders who are in position. And he's not that express as well. So that's the unique thing about Vihanga Malit. Onto the pads, a bit of a misfield in the deep, but will be just a single. Well, one interesting thing that I witnessed coming to Ambalangud is the weather. Yesterday it was all raining, all gloomy, but today it's all shining and the sunlight pouring in. That's really interesting. So in the past few days, the past week or so, was there any rain? Yeah. Yesterday we saw the ground is from the rain. Beaten once again, Senith Halambage just poking at the ball, going outside the off stump. Vihanga Malit swinging it away from the left-hander. But once again, that time onto the pads, a poor delivery from Vihanga Malit, and it races away for a boundary. Well, that just gives away all the pressure that he has accumulated over that over. But once again onto the pads, easy pickings for the batsman. That's not the area where you need to bowl at a set batsman out in the middle. Plenty of gaps all round, and just eases away the delivery all the way for a boundary. 5 runs coming off from this over with one more delivery to go. 28 runs on the board.
Much better delivery. That's the area where he need to focus on. 8 overs done. It's 28 for the loss of 1 wicket. ලංච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. Umasan seriously. But other than I'm in the mood for rice. Yes, Anay, me too. අපි Pizza Hut එකට යමු. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Seva Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice edition. Call 2729 to order. $28 runs on the board for the loss of 1 wicket in 8 overs. A decent start, I would say, for both the schools. Obviously, Dharmasoka College losing a wicket, but runs are coming on offer. Plenty of gaps all around. They're not seeing anything unpleasant from the bowlers. And on the perspective of Devananda College as well, well, they're bowling considerably well, especially from the far end, from where we are commentating at the moment. That's a good looking shot, and that'll raise away for another boundary. This time it's Manasa De Silva, a commanding shot from Manasa. Hit to full outside the off stump. A top order batsman just cannot miss that sort of a delivery, and it raises away for a boundary. Fine partnership between these two batsmen. 31 runs, going strong out in the middle. Well, obviously the first wicket fell for just 1 run, and since then these two batsmen have been able to set themselves out in the middle, just according to the conditions. That's a good thing about, well, that's a good thing about any top order batsman. They have to have that ability to adjust according to the conditions, and that is what we have seen so far from these two batsmen. Obviously both the schools playing in the Division 1, so you can expect some good cricket from Dharmasoka College and Devananda College as well. Short pitch delivery, trying to whack the ball away this time, but missed by a considerable margin. Mansa De Silva being out there for 31 deliveries, playing the second fiddle to Senith Halabage, who's on 18. See, the thing about two-day cricket is you need to have that patience. Patience is the key. So once you have that patience with you, you can always go for a big innings and you can always score big
So patience is the key, and that is what we're seeing from these two batsmen at the moment. Last ball. Easily defended, so that'll be the end of the over. 9 overs done. It's 32 for the loss of 1 wicket. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants, now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now. At home, work, or on the go. A nation connecting as one. Good morning, sir. How can I help? SLT Mobitel, the connection. .32 runs on the board, 4 runs coming off from that previous over as well. So in the past 4 to 5 overs, what we've seen is Dharmasoka College, these two batsmen, Sinith Halabage and Manasa De Silva, they've been able to score around 4-5 runs per over easily, getting that boundary easily. So that is what we've seen so far. So a bowling change, a timely one, I would say, for Devananda College, Mithila Fernando. Because at the moment, the two fast bowlers who did well in the first 4 to 5 overs are turning out to be a bit too easy for these two batsmen to work with. So it's high time for them to come up with a new bowling strategy, or rather a new bowler. So that is what they have done. I like this approach as well. The wicketkeeper coming in closer to the stumps, so that will allow the bowler much more freedom when it comes to delivering his balls, because the batsman will not have that freedom to come down the track or to just do a wild swing, because the wicketkeeper is close by. So that is good from Devananda College. It's the skipper of Devananda College. Oh, that's a good delivery. Just inches away from the bat. A good take from the wicketkeeper as well. Good seam presentation. Ball going away from the batsman. Playing the wrong line that time, Mithila Fernando. I beg your pardon, Senith Halabage, the batsman. So far, a good over from Fernando. Onto the pads, worked away towards the onside. Will be just a single that time. Two deliveries left in this over. Just 1 run coming off from it. Mithila Fernando starting off well with the ball. But that's whacked away. And it might run away for a boundary. Yes, it does. It does go all the way for a boundary.
So that will spoil the over. Mithila Fernando bowled well for his first 4 deliveries, but that delivery just went off like a rocket. So that tells you the confidence of the batsman. A touch short, I would say. Not much, but a good carry through to the batsman, and the batsman equally well onto the task to put that ball away for a boundary. 5 runs coming off from this over with 1 more delivery to go to complete the over number 10. Left alone quite nicely. So that'll be the end of the over. 10 overs done. It's 37 for the loss of 1 wicket. සුනිල මහා සංග්‍රාමය 53 වන වතාවට පැවැත්වෙන්නේ අම්බලන්ගොඩ ක්‍රීඩා පිටියේ ලකුණු 37යි කඩුල්ලයි ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම පන්දුවර 10ක් අවසානයේ ලකුණු 37 ලබාගෙන තිබෙන්නේ. දෙවිගිය පළමු කඩල වශයෙන් දෙවිගිය රන්දුල් සමරේවා එක් ලකුණක් ලබා සිටිදී පසුව සෙනිත හැලඹගේ සමගින් මනසදි සිල්වා තමත් හොඳින් පන්දුවර පහර දෙනවා. ලකුණු 19ක් නොදවී සෙනිතට මනසට ලැබෙවි ලකුණු 17ක්. අතිරේක ලකුණු තාමත් ලබා දී නැහැ පළමු පන්දුවර 10 තුලම ලකුණු 37යි එක් කඩුල්ලයි ධර්මාශෝක විද්‍යාලය අම්බලන්ගොඩ විද්‍යාලයේ. තාමත්ම හොඳින් පළමු කඩල දෙවී යාමින් පසුව පන්දුවර පහර දෙනවා ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. එන 53 වන සුනිල මහා සංග්‍රාමයේ සජීවීව වෙතර ගෙනෙන්නේ PO TV නාලිකාංක 20 ඔබට තරගය නැරඹීමේ හැකියාව තිබෙනවා. හොඳ පන්දුවක්. ලකුණු 37යි එක් කඩුල්ලයි. එන මම හිතන්නේ අවසන් වරට මේ තරඟා මේ මහා තරගයේ සජීවීව ඔබ වෙතර ගෙනෙනකොට අපත් සමගින් ධර්මාශෝක විද්‍යාලයේ පාසල් නිවේදිකාවක් එකතු වුණා. ඒ නිවේදිකාවම මේ වසරේදී අපත් සමගින් සම්බන්ධ වෙනවා. තාමත්ම සතුටින් කියන්නේ ප්‍රවීණි සුබ උදෑසනක්. සුබ උදෑසනක්. ඔව් සුබ උදෑසන. සුබ උදෑසනක් සුනෙත්. ඒ වගේම මතක් කරන්න ඕනේ මේ සුපුරුදු තනතිල්ලට අම්බලන්ගොඩ පුරවරයට නැවතත් සුනිල සංග්‍රාමයේම සමස්ත අම්බලන්ගොඩ පුරවරයේම වාග්යයට කරුණාව. අද නන්දෙසින් අම්බලන්ගොඩ ක්‍රීඩාවට ආදරය කරන ජනතාව මේ ක්‍රීඩාංගණය වෙත ඇදීගෙන යන ආකාරය අපිට උදෑසන සිට දක්නට ලැබුණා. ප්‍රවීණි මම හිතන්නේ වසර 6කට පසුව ඔව් වසර 6කට පසුවයි නැවතත් මේ ක්‍රිකට් වසන්තයේ සුනිල මහා සංග්‍රාමයේ අම්බලන්ගොඩ පුරවරයට එන්නේ. මචනේ තාමත් වැදගත් මේ අම්බලන්ගොඩ පුරවරේ ක්‍රිකට් ක්‍රීඩාවට ආදරය කරන බොහෝ පිරිසක් සිටිනවා. ඉතින් මොකද මතක් කරන්න ඕනේ මේ අම්බලන්ගොඩ පුරවරෙන් ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට ගිය ක්‍රිකට් ක්‍රීඩකින් බොහෝමයක් ඉන්නවා. ඉතින් ඒ පිළිබඳව අපි කතා කරන්න ඕනේ. දැන් 11 වෙනි පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ ලකුණු 38යි එක් කඩුල්ලයි. මේ පන්දුවෙන් පසු අපි මේ පිළිබඳව කතා කරමු. හොඳ ෆුල් ටොස් පන්දුවක්. ලකුණු ඉතාමත්ම හොඳ කඩළු අතර දිවීමක්. කෙසේතත් පන්දුව හරියට කඩුල්ලට ලැබුණා නම් කඩළු රකින්නාට බොහෝ විට පිතිකරුවා යම් අපහසුතාවයකට පත්වන්නට තිබුණා. කෙසේතත් සාර්ථකව ලකුණු නිම කරනවා පිතිකරුවන් දෙදෙනා. මනසදි සිල්වා සමගින් සෙනිත හැලඹගේ දැන් ෆුල් ටොස් පන්දුවක් තරමක් ඉහළින් පන්දුව පැමිණෙන්නේ. එක් ලකුණයි ඉන්පසු අර පන්දු රකින්නා නැවත පන්දුවට පැමිණෙන අතරතුර මම හිතන්නේ තරම් හොඳ තත්ත්වයක් කියලා කියන්න බෑ ලකුණු ලබා ගැනීම. කෙසේ වෙතත් ලකුණ සාර්ථක කරගත් අය පන්දුව හරියට කඩු රකින්නට ලැබුණා නම් අනිවාර්යයෙන්ම එය දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම පැත්තට වාසිදායක තත්ත්වයක් වන්නට තිබුණා. ලකුණු 41 කඩුල්ලයි. ප්‍රවීණි අපි කතා කරා ජාතික කණ්ඩායමට අපි මේ පාසල් දෙකෙන් එන කණ්ඩායම් පිළිබඳව විශේෂයෙන්ම මේ පාසල් දෙකම නියෝජනය කළ ක්‍රීඩකයන් සිටිනවා. අපි ගත්තාම උපුල් තරංග, රමේෂ් මෙන්ඩිස් මම දැනුවත් ආකාරයෙන් දිනේෂ් චන්දිමල් මේ පාසල් දෙකම මේ පාසල් දෙකම ගත්තාම රමේෂ් මෙන්ඩිස් සහ උපුල් තරංග මේ පාසල් දෙකම නියෝජනය. ඒ කියන්නේ දේවානන්ද විද්‍යාලයෙන් ක්‍රිකට් ආරම්භ කරනවා.
ඉන්පසු ධර්මාශෝක විද්‍යාලයට ඇවිල්ලා ක්‍රිකට් ක්‍රීඩාවේ නිරත වෙනවා. සමහර ක්‍රීඩකයන් ධර්මාශෝක විද්‍යාලෙනුත් තවත් හොඳ පාසල් වලට ගිහිලා උන් පළමු පෙළ ක්‍රිකට් ක්‍රීඩා කරනවා. මේ තත්ත්වයට එක්ක මේ පාසල් දෙකේ තමත් හොඳ දායකත්වයක් ලබා දෙනවා ජාතික කණ්ඩායමට ක්‍රීඩකයන් බිහි කරන්නට. සැබවින්ම මේ සහෝදරත්වයේ සටනක් සුනිල සංග්‍රාමය කියන්නේ දම්සෝ දෙව්නද සහෝදරත්වයේ සටන. අන්න වචනේ මම මේ අහන්න හිටියේ ඔබ පසුගිය වසරේ ඔබගේ වචනේ. මේක සුනිල මහා සංග්‍රාමයේද නැත්නම් දම්සෝ දෙව්නදද මොකද්ද මේකේ හරි නම? දම්සෝ දෙව්නද සහෝදරත්වයේ වෙනුවෙන් කෙරෙන සුනිල මහා සංග්‍රාමය. හොඳ ඉලීමක් එල්ලන්නේ දැවි යනවා දෙවන කඩුල්ල වීදුර ප්‍රසාද් විනිසිරුතුමා එක එල්ලේම ඒ දැවියාම සටහන් කරා. මම හිතන්නේ සාධාරණ තීරණයක් ලබා දුන්නේ. ඉතාමත්ම සාධාරණයි. ඉතාමත්ම හොඳින් පන්දුව කඩුල්ල තුලටම පැමිණෙනවා. ඒ පන්දුව හරි හැටි හඳුනාගත්තේ නැහැ. මනසද සිල්වාගේ කඩුල්ලයි දැවියන්නේ යනුව විශිෂ්ට පන්දුවක්. කවිෂ් පන්දුව යොමු කරන්නේ ඉතාමත්ම හොඳින් පන්දුව කඩුල්ල තුලට පැමිණෙන්නේ. ඉන් පසුව මම හිතන්නේ හොඳ තීරණයක් ලබා දෙනවා විදුර ප්‍රසාද් විනිසිරුතුමන්. යනවා දැවියනවා දෙවන කඩුල්ල ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායමේ මනසද සිල්වා ලකුණු 19 පන්දු 38ක් තුල ඔහු කවිෂ් සිල්වාගේ පන්දුවට ලකුණු 46 කඩලු 2යි ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම උන් කාසියේ වාසිය දිනාගෙන පළමුවෙන් පන්දුවට පහර දෙන්නට තීරණය කරා. තමත මේ හසිත රාජපක්ෂ නවක පිටිකරුවා දකුණත් පිටිකරුවෙක්. කණ්ඩායමේ උපනායකයා මතක් කළ යුතුමයි. හසිත රාජපක්ෂ කියන්නේ දම්සෝ අපේ කණ්ඩායමේ උපනායකයාන. පෙර පරිදිම පන්දුවක් යොමු කරන්නේ තරම පන්දුවේ පතිතය වෙනස් වුණායිට තරම පන්දුවේ පතිතේ ඉදිරියෙන් පැමිණෙන්නේ පන්දුවට හසිත තමන් මුහුණ දුන් පළමු පන්දුවේම ලකුණු 4ක් මිඩ් විකට් කලාපයට පන්දුව ස්ථානගත කරමින් ලබා ගන්නවා. ඒ අනුව 11 වන පන්දු ආරෙණිමයි ලකුණු 44යි කඩලු 2යි. ලකුණු 44යි කඩලු 2යි. තාමත්ම මේ පන්දුවන්නන්ගේ සටහන දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායමේ පළමු කඩුල දවාගත්තේ විහංග මලිත් ලකුණු ඔහු පන්දුවර 4යි ලකුණු 12කට කඩුල්ලයි. කවිෂ කල්පන ඊළඟ කඩුල දවාගත් ක්‍රීඩකයා ලකුණු 27කට කඩුල්ලයි පන්දුවර 8ක් ඔහු පන්දුවර 6ක් යොමු කර තිබෙනවා. මිතිල ප්‍රනාන්දු පළමු පන්දුවර යොමු කරවට ලකුණු 5යි. තවමත් අතරේක ලකුණු නැහැ. ලකුණු 44යි කඩුලු 2යි. තමත්ම ද සහෝදරයන්ගේ සටන බවට මේ තරගයේ පත් වෙලා තිබෙන්නේ. ප්‍රවීණ දැන් අපි ගත්තොත් පසුගිය වසරේ මේ තරගාවලිය ක්‍රීඩා කරන්නට ලැබෙන්නේ නැහැ. මේ මහා තරගයේ ක්‍රීඩා කරන්නට ලැබෙන්නේ නැහැ. අපි මේ පන්දුවෙන් පස්සෙව කතා කරමු. හොඳ පන්දුවක් යොමු කරන්නේ. තාමත්ම හොඳ පන්දුවක් යොමු කරේ ඉවර පිට අසලින් පන්දුව කඩු රකින්න වෙතට යන්නේ. ප්‍රවීණ මේ පසුගිය වසරේ මේ තරගයේ ක්‍රීඩා කරන්නට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා අර මේ පෙර පන්දුවේ නැවත පුනරුප්‍රේ තාමත්ම හොඳින් පන්දුව දෝරණය වෙනවා පිටින් ඉවතට වමත් පිටිකරුවාට මිතිල ප්‍රනාන්දු පන්දු යොමු කරමින් සිටින්. අපි ගත්තොත් මේ පාසල් සිසු දරුවන්ටත් එක් ක්‍රීඩකයන්ටත් අහිමි වී ගිය අවස්ථාවක්. ඔව් මොරටුව ප්‍රදේශයේ තිබුණු සුනිල සංග්‍රාමය නැවතත් අම්බලන්ගොඩ අපේ පුරවරයට පැමුණහම සමස්ත දම්සෝ දෙව්නද සියලුම සහෝදරත්වයේ සටනට මේ මොහොතේ සිට අපිට පේනවා උදෑසන සිට සැබවින්ම උදෑසන සිට ප්‍රේක්ෂකයෝ ඇදී යන ආකාරය අම්බලන්ගොඩ පුරවරයේ මේ මහජන ක්‍රීඩාංගණයට.
ලකුණු 45යි කඩලු 2යි මේ ඔබ පැවසු ආකාරයෙන්ම ඔවුන් මේ වසර දෙකකට පසු ඔවුන්ට උදා වෙන අවස්ථාව ඉතාමත්ම හොඳින් උද්‍යෝගීව ඉතාමත්ම හොඳින් ඔවුන්ගේ අවස්ථාව ඔවුන් ලබාගෙන මේ තරඟය ඒ වගේම ඔවුන්ට ලැබී තියෙන අවස්ථාව ඔවුන් විඳින ගමන් ඒ වින්දනය ලබා ගන්න ගමන් ඉන්නේ මම හිතන්නේ මේ තමයි සිදුවිය යුත්තේ ඔවුන්ට නිදහසේ ඊළඟ පන්දුව ස්ථානගත කරනවා ෆයිනල් කලාපයට එක් ලකුණ මේ ඔවුන්ට ලැබෙන අවස්ථාව. මොකද මේ පාසල් දෙකක මහා තරගයක් කියන්නේ පාසලේ ක්‍රීඩකින් ක්‍රීඩා කරන 11 දෙනා සහ කණ්ඩායමේ සිටින 15 දෙනාටත් අමතරව මේ පාසලේ හැමෝටම තිබෙන වසරට එක් වතාවක් ලැබෙන අවස්ථාවක්. ඔව් අනිවාර්යයෙන්ම. ඒ වගේම හැම දෙනෙක්ම පුනා බලා සිටින අවස්ථාව වාර්ෂිකව මේ මහා දැවැන්ත අපේ සුනිල සංග්‍රාමයේ පැවැත්වෙනකන් සියලු දෙනාම පාසලේ ක්‍රිකට් කණ්ඩායම පමණක් නෙවෙයි නිහාගින් සෑම ශිෂ්‍යාවක්ම බලාපොරොත්තුවෙන් සිටින දවසක් තමයි අද. ඒ වගේම හෙට දිනය. ෆුල්ටොස් පන්දුව මැනවින් පන්දුව පිටට බාර ගන්නවා. සෙනිත හැලඹගේ පන්දුව ස්ථානගත කරන්නේ මිඩ් විකට් කලාපයෙන් ඉතාමත් හොඳින් ඩීප් ඉන් විකට් කලාපයේදී පන්දුව රැගෙන බාර කරද්දී තවත් ලකුණු දෙකක් කරා පිටිපරුවන් පැතිමාරු කර ගන්නවා. ඉතාමත් හොඳ පන්දු රැකීමක්. අද මේ ඊයේ දවසේ ඇදහිලු වර්ෂාවත් එක්ක ක්‍රීඩා පිටේ තරමත් වෙනමකට ගතියක් තිබ්බා. ඊට හොඳින් නිදසුනක් පෙන්වනවා දැන් පන්දු රකින්නා. ඒ පන්දුව රැක ගන්න තරමක් ක්‍රීඩා පිටේ බිම දිගා වී යනවා. ඉන්පසු ඔහු නැගිටලා එන්නේ සම්පූර්ණ මඩ වැගිරි. ඔව් සනෙත් මතක් කළ යුතුමයි ඊයේ දිනේදී සෑහෙන වර්ෂාවක් අධික දිනයක් වුණා. නමුත් අපේ ක්‍රීඩාවට දම්සෝ දෙවුනද මේ සහෝදරත්වයේ සටනට කාලගුණයත් ආශිර්වාදයක් කළා. අද යහපත් ක්‍රීඩාවට යහපත් කාලගුණයක් තමයි පවතින්නේ අපිට දක්න ලැබෙන්නේ. එවර ඉල්ලීමක් කරනවා මිතිර ප්‍රනාන්දු නමුත් රෝහිත කොට්ටාචි විනිසුරුතුමන්නේ නිෂ්ප්‍රභ කරා. ලකුණු 48යි කඩලු 2යි තවමත් මේ පන්දුවරේ තවත් එක් පන්දුවක් ඉදිරි. තවමත් හොඳ පන්දුවක් තිබුණා. නැවත අර පෙර පරිදි ඔහුගේ ඉලක්කය තිබුණා. පිටේනේ නිවෙතට පන්දුව ගමන් කරනවා. කඩු රකින්න ක්‍රීඩකයා කඩුල්ල අසල සිට පිටිකරුවට තරමක් පීඩනයක් එල්ල කරනවා. මේ වේග පන්දුවන්නේක්ට ප්‍රවීණි කඩු රකින්න ළඟට එනවා කියන්නේ පිටිකරුවට තරමක් පීඩනයක්. මොකද ඔහුට ඉස්සරහට පයින්න විදියක් නැහැ. නැත්නම් ඔහුට තවත් පියවර කිහිපයක් ඉදිරියට ඇවිල්ලා පන්දුර පහර දෙන්න හැකියාවක් නැහැ. එවර පිට දක්රේ වදින්නේ පන්දුව ඇදී යනවා තර්ඩ් මෑන් කලාපයෙන් ලකුණු 4යි. ඒ ලකුණු 4ත් සමගින් ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 50 වාර්තා කරනවා. පන්දුවර 12ක් අවසන් ලකුණු 52යි කඩලු 2යි ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants, now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now. At home, work, or on the go. A nation connecting as one. Good morning, sir. How can I help? SLT Mobitel, the connection. ලකුණු 52යි කඩලු 2යි ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම මේ දේවානන්ද විද්‍යාලයේ පාසල් ශිෂ්‍යයන්. ඔව් අනිවාර්යයෙන්ම දේවුනද දම්සෝ වෙනසක් නැහැ. පාසල් ශිෂ්‍යයන් තමන්ගේ විද්‍යාලය වෙනුවෙන් ඔවුන්ගේ ප්‍රීති ഘോഷා ජය ഘോഷා. හොඳ පන්දුවක් එවරත් පන්දුව කඩලු තුලට දෝලන්නේ පන්දුව ආරක්ෂාකාරීව පිළිගන්නවා හසිත රාජපක්ෂ. මේ අවසන් පන්දුවරේ අවසන් පන්දුව පිටේ පිට දක්රේ දැවටෙන්නේ දෙවන ස්ලිප් ක්‍රීඩකෙක් ඇඳවා තිබුණා. නමුත් ඔහුට රැක ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ගලී ක්‍රීඩකයා සහ දෙවන ස්ලිප් ක්‍රීඩකයා අතරින් පන්දුව තර්ඩ් මෑන් කලාපයෙන් 4 සීමාව කරා දිනනවා. නැවතත් අපිට දිස්සනවා එවර ඩ්‍රයිව් කිරීම සාර්ථකයි. බෑක්වර්ඩ් පොයින්ට් කලාපයෙන් පන්දු ස්ථානගත කරන්නේ ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් කලාපයෙන් 4 සීමාව පසු කර යනවා. හසිත රාජපක්ෂ ක්‍රියාත්මකයි. ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම අපි ගත්තාම මේ පාසල් තරඟාවලිය තුල පළමු පෙළ තරඟාවලිය ක්‍රීඩා කරන්නේ පළමු පෙළ ටියර් B කොටස. උණු තාමත් හොඳින් මේ තරඟාවලිය ක්‍රීඩා කරා සහ දේවානන්ද විද්‍යාලය ගත්තාම දෙවන පෙළ තරඟාවලිය ක්‍රීඩා කරන්නේ දෙවන පෙළ තරඟාවලියත් ඔවුන් අවසන් පූර්ව වටේ දක්වා තරඟ කරන කණ්ඩායම අපට මෙවරපත් වුණා. ඉතින් මේ කණ්ඩායම් දෙකම පාසල් මේ සමස්ත ලංකා පාසල් තරඟාවලිය තාමත්ම හොඳින් ක්‍රීඩා කරපු පාසල් දෙකක්. ඔව් මතක් කර යුතුයි.
2021 වර්ෂවල A ඩිවිෂන් ටියර් B කියන කණ්ඩායම සවුවෙන් අවසන් පූර්ව තරඟාවට දම්සෝ විද්‍යාලය සමත් වෙනවා ඉදිරිපත් වෙන නියෝජනය කරන ධර්මාශෝක විද්‍යාලය. ලකුණු 16ක සම්බන්ධතාවය තුන්වන කඩුල සඳහා හසිත රාජපක්ෂ සමගින් සෙනිත හැලඹගේ පවත්වාගෙන යන සෙනිත හැලඹගේ සහ මානසිද සිල්වා පන්දුර පහර දෙන අවස්ථාවේ විශේෂ දෙයක් තිබුණා. මේ අතර වාරේ හසිත රාජපක්ෂට පන්දුවක් ලබා දෙනවා. නමුත් පන්දු රකින්න හරි හැටි ස්ථානගත වුණේ නැහැ. පන්දුව ඇදී යනවා මිඩ් ඔෆ් කලාපෙන්. ලකුණු 4 මිඩ් ඔෆ් කලාපේ රැඳී සිටි ක්‍රීඩකයාගේ හිසට ඉහළින් පන්දුව ස්ථානගත කරන්නේ. ඔහු හරි හැටි ස්ථානගත වුණා නම් තරමක් අපහසු උඩ පන්දුවක්. නමුත් රැක ගැනීමට ඔහුට උත්සාහයක් දරන්නට තිබුණා. ඔහු පන්දුව එන මාර්ගය හරි හැටි තේරුම් ගත්තේ නැහැ. ඔහු තව දුරටත් පස්සට වී සිටියා නම් තරමක් අපහසු උඩ පන්දුවක් රැක ගැනීමට තිබුණා. කෙසේතත් ලොං ඔෆ් කලාපයට සැබවින්ම තරඟකාරීත්වය අපිට මෙලෙසින් දිස්වන්නේ. තරමක් අපි උදෑසන තනතිරුව පිළිබඳව කතා කිරීමේදී අපේ ඖෂධ අපිට සඳහන් කරපු විදිහට මේ තනතිරුව සම්පූර්ණයෙන් බොහෝ විට පිතිකරුවන්ට හොඳ පන්දුවක්, ඒවර හොඳ පන්දුවක්, පෙර පන්දුව පසුව ඉතාමත්ම හොඳ පීඩනයක් යොමු කරන පන්දුවක් කවිෂ කල්පනය යොමු කරේ. ඉතාමත්ම හොඳයි. මේ බලන්න පෙර පන්දුව ඉතාමත්ම හොඳින් පන්දුව පතිතය, ඒ වගේම පන්දුව එල්ලේ යොමු කරන පිතිකරුවා තව චුට්ටක් හෝ ගෑවුණා නම් අනිවාර්යයෙන්ම උඩ පන්දුවක් කඩුවක් ඉන්නට රැක ගැනීමට තිබුණා. හසිත රාජපක්ෂ පන්දු 7යි ලකුණු 11යි. මේ උදෑසන ඖෂධ සඳහන් කරා තනතිරුව පිළිබඳව. ඒ තනතිරුව තිබුණු ආකාරයත් එක්ක ඔහුගේ එකම අදහස උනේ පිතිකරුවන්ගේ පාරාදීසයක්. පන්දුවට ඊළඟ පන්දුවත් ආරක්ෂාකාරයෝ පිළිගන්නවා. අපි තනතිරුව පිළිබඳව කතා කරමු. මේ පන්දුවරේ නවනතුරුව පන්දුවර 13ක් අවසන්. ලකුණු 58යි කඩලු 2යි ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. පන්දුවර 13ක් අවසානයේ. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. ලකුණු 58යි කඩලු 2යි ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. පන්දුවර 13ක් අවසානයේ. මේ 53 වන සුනිල මහා සංග්‍රාමයේ පැවැත්වෙමින් තිබෙන්නේ අම්බලන්ගොඩ නගර සභා ක්‍රීඩා පිටියේ. අපි කියන අම්බලන්ගොඩ UC ක්‍රීඩා පිටිය කියලා නගර සභා ක්‍රීඩා පිටියේ තමයි තරගය පැවැත්වෙමින් තිබෙන්නේ. පිටියෙන් තරමක් ඈතින් යන පන්දුවක් යොමු කරේ. පන්දුව නිදැල්ල යාමට ඉඩ හරිනවා. සෙනිත හැලඹගේ ඉතාමත් හොඳ ඉනිමක්. අපි උදෑසන වරුවේ තිබෙන තනතිරුවේ තත්වය, උදෑසන තනතිරුවේ තිබුණු තත්වය ඉතාමත්ම හොඳින් මේ ඔබට පෙනෙන්න තිබෙන තනතිරුව තුල තරමක් තනකොළත් අපිට දක්නට තිබෙනවා. ඉතින් ඖෂධ තාමත්ම විශ්වාසයෙන් කව මේ පිතිකරුවන්ගේ පාරාදීසයක් සේවාසී දිනන කෙනා අනිවාර්යෙන් පන්දුවට පහර දෙන්න ඕනේ. ඉතින් සසිඳු ඒ ආකාරයෙන්ම ඔහුගේ තීරණය තනතිරුවේ තීරණයත් එක්කම ඔහු තීරණය කරනවා කාසේවාසී දිනා ගමින් පන්දුවට පහර දෙන්නට ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. ප්‍රවීණ අපි පොඩක් කතා කරොත් හසිත රාජපක්ෂ ඔහු උපනායකයා කණ්ඩායමේ. ඔව් අනිවාර්යෙන් සඳහන් කර යුතුයි. කණ්ඩායමේ ඉතාමත් ප්‍රයෝජනවත් වැදගත් ක්‍රීඩකෙක්. ඔහුගේ දක්ෂතා පිළිබඳ අපි කතා කරොත් තුන්වෙනියව ක්‍රීඩකෙක් විදිහට තමයි කණ්ඩායමේ ධර්මාශෝක කණ්ඩායමේ ක්‍රීඩා කරන්නේ. ඒ වගේමයි මොහු නොදැවි සෑහෙන ප්‍රමාණයක ලකුණු වාර්තා කිරීමට ධර්මාශෝක විද්‍යාලය වෙනුවෙන් වාර්තා කළ තිබෙනවා. හොඳ පන්දුවක් එවරත් සෙනිත හැලඹගේ පිට යොමු කරනවා. නමුත් පිටේ වද්දාගන්නේ නැහැ පන්දුව. අවසන් කඩල වශයෙන් අපි තව කාරණාවක් කතා කරන්න සියල්ල මම අපිට සඳහන් කරා ධර්මාශෝක විද්‍යාලය දැන් මේ කඩල දැවී යන්නට පෙර පන්දුවට පහර දුන්නේ සෙනිත හැලඹගේ සමගින් මානසද සිල්වා. ඔවුන් දෙදෙනා යම් විශේෂයක් තිබෙන මාමා සහ බෑනා. ඔව් අනිවාර්යෙන්ම. ඒ කියන්නේ ඥාති කමක් සහිතව තමයි පන්දුවට පහර දෙමින් ඉඳලා තින්නේ. හසිත මානසද සිල්වා තමයි බෑනා.
සෙනිත හැලඹගේ මාමා. ඔව් ඒ සහෝදරත්වයේ ඥාතිත්වය අපි දැක්කා ඔවුන්ගේ මේ අතරවාරයේ ප්‍රවීණ ඉතාමත් අලංකාර පහරක් එල්ල කරන පන්දුව මිඩ් විකට් කලාපෙන් ස්ථානගත කරන්නේ සෙනිත හැලඹගේ නැවතත් ක්‍රියාත්මකයි ඔහුගේ පිත්ත. දැන් ඔහු ලකුණු 30 සීමාව පන්නනවා. ලකුණු 62යි කඩලු 2යි 14 වන පන්දු වරේ ක්‍රියාත්මක වන්නේ. සෙනිත පන්දු 32ක දී ලකුණු 31යි. මම අර එක් දින තරඟ රටාවට උචිත මේක දෙදින තරඟයක් වුණත් එක් දින තරඟ රටාවට උචිත ආකාරයේ ඉනිමක් ක්‍රීඩා කරන්නේ සෙනිත. ඉතාමත්ම වැදගත්. සෙනිත පිළිබඳව යමක් සඳහන් කළ යුතුයි. සුනෙත් සෙනිත වයස අවුරුදු 17න් පහළ කණ්ඩායම් නායකයා. ඔහු කණ්ඩායම ඉතාමත් ප්‍රයෝජනවත් ඒ වගේම කණ්ඩායමේ වැදගත් ක්‍රීඩකයෙක් කණ්ඩායම වෙනුවෙන් සිය උපරිමය ලබා දෙන ක්‍රීඩකයෙක් සෙනිත හැලබේ කියන්නේ. ඒවර උඩ පන්දුවක් ලබා දෙනවා. අයත් රැක ගැනීමට උත්සාහයක් දැරුවා කවිෂ් කල්පන වේග පන්දු වෙන ක්‍රීඩකයා. නමුත් සාර්ථක කරගන්නට හැකියාවක් ලැබුණේ නැහැ. ඔහුගේ තරමක් ඉදිරියේ පන්දුව පතිත වුණේ. කවිෂ් පන්දුවට පැන්නා. ඔහු පන්දුව රැක ගැනීමට උත්සාහයක් දැරුවා. නමුත් සාර්ථක වන්නේ නැහැ. මේ පන්දුව එක් වරක් බිම පතිත වී තමයි කවිෂ් අගේ අතට. නමුත් ඔහුට හොඳ උත්සාහයක් ඔහු දරනවා. තවත් කඩුල්ලක් තවා ගන්නට සෙනිත හැලබගේ ඉතාමත් අත්‍යවශ්‍ය කඩුල්ල බවට පත් වී තිබෙනවා. ඒ වගේම සෙනිත පිළිබඳ කතා කිරීමේදී මතක් කර යුතුයි සුනේත්. අපි මේ පන්දුවෙන් පස්සේ ප්‍රවීණ අනිවාර්යයෙන්ම සෙනිත ගැන කතා කරමු. පන්දු වර 14ක් අවසන්. ලකුණු 62යි කඩලු 2යි. ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. උමසන් seriously. but අද නම් I'm in the mood for rice. Yes, honey, me too. අපි pizza hut එකට යන්න. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Seva Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice Edition. Call 2729 to order. ජාතික කණ්ඩායමට ක්‍රීඩකයන් 27ක් තිලෙන කළ නෙල්සන් මෙන්ඩිස් මහතා මම යෝජනා කරනවා අපේ දෙමව්පියන් ක්‍රිකට් භාණ්ඩ ගන්න ඕනේ නම් යන්න එකම තැන තමයි ලසන්ත අමරසිංහ මහත්මයාගේ chance sports ආයතනයේ හොයන්නේ. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල්පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. 53 වන සුනිල මහා සංග්‍රාමය සමග ඔබ එකතු වී සිටින මේ මෙතෙක් වේලා පන්දුවර 14ක් අවසානයේ ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම ලකුණු ලබාගත් ආකාරය 4 පහර 8ක් 1 6 පහරක් ඔවුන්ගේ පන්දුවර 14 තුලදී මේ ඉනිමට ඇතුළත් වෙනවා ලකුණු 62යි කඩු 2යි. ඔවුන විශේෂයෙන්ම සෙනිත හැලඹගේ තමයි මේ 4 පහරවල වල වැඩි ගෞරවය හිමි කරගන්නේ. තාමත්ම හොඳින් පන්දුවර පහර දෙන ආරම්භක පිටකරුවෙක් ඔහු. සෙනිත පිළිබඳ කල්පනා සෙනිත පිළිබඳව අපි කතා කර සිටියේ නැසීගේ මුළු අම්බලන්ගොඩ පුරවරයම ආදරය කර ඒ වගේම ජාතික නියෝජනයක් අම්බලන්ගොඩ පුරවරයෙන් බිහි නැසීගේ ප්‍රේමසිරි හැලබගේ මහතාණන්ගේ පුත්‍ර රත්නය තමයි අපි මතක් කරන්නේ. මේ කඩළු දැවී ගිය ආකාරය උදැසන එක් ලකුණක් තිබීදී පළමු කඩළු දැවී ගියා. මේ මානසික සිල්ලා ලකුණු 40ක් තිබීදී දෙවන කඩළු මුවක් කිරීමේ වරදට හසු කර ගන්නවා කවිෂ් කල්පන. කඩළු දෙකක් දවා ගත්තා පළමු ඔවුන්ගේ තාමත්ම හොඳ සුසංයෝගයකින් මේ පන්දුවේ මේ වේග පන්දුවන්නන් දෙදෙනා තමයි. දැන් මෙන්න කැඳවත් තිබෙනවා පළමු දඟ පන්දුවන්න පන්දුවීම සඳහා දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායමේ ඔවුන්
තමත්ම හොඳින් වේග පන්දියවන්නන් කළමනාකරණය කරගත්තා. උන් කඩලු දෙකක් වේග පන්දියවන්නන් තුල දවා ගැනීමට සමත් වෙදී දැන් දඟ පන්දියවන්නන් කැඳවනවා. සුපුරුදු තනතිල්ලේ වෙදඟ පන්දියවන්නන්ගේ කැඳවීමත් සමගින් පළමු පන්දුව කෙටි පන්දුවට නිසි පිළිතුරක් ලබා දෙනවා හසිත රාජපක්ෂ. ඒ ලකුණු 4කින් මිඩ් විකට් කලාපයේ මේ පන්දුව කෙටි පන්දුවක්. ඌට ඕනෑ තරම් වෙලා තිබුණා හැරිලා පහරක් එල්ල කරන්නට. ඒ අවස්ථාව හොඳින්ම ලබා ගන්නවා හසිත රාජපක්ෂ. ලකුණු 4ක් එල්ල කරනවා. ඒත් සමගින් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 66යි කඩලු 2යි. ඒ වගේම සුනෙත් මේ සුපුරුදු තනතිල්ලේ මේ කණ්ඩායම් දෙකම දම්සෝ දෙවුනද වෙනසක් නැහැ. මේ වනිත දිසිල්වා වමත් දඟ පන්දියවන ක්‍රීඩකයා වමත් පාදඟ පන්දියවන ක්‍රීඩකෙක්. සුපුරුදු තනතිල්ලේ සිය උපරිමයෙන් ක්‍රීඩා කරන උපරිම තරංකාරීත්වයක් අපට දුදෑස්සන සිට මෙලෙසින් දක්නට ලැබෙනවා. සහෝදරයන්ගේ සටනක් තමත්ම හොඳින් ඒ සහෝදරත්වයෙන් මේ තරගයේ ක්‍රීඩා කිරීම වැදගත්. අපි දන්නවා මෙනේ අතරවාරයේ ඉහළින් පන්දුව ඇදී යනවා උඩ පන්දුවකට ඒවරත් ක්‍රීඩකයා ස්ථානගත වීමයි වැරදි වුණේ. ක්‍රීඩකයා ස්ථානගත වීමයි වැරදුනේ. ඔහුට එනම් තරමක් පහසු උඩ පන්දුවක් ලෙස රැක ගැනීමට අවස්ථාව ඕනතරම් වෙලා තිබුණා. හසිත රාජපක්ෂගේ කඩුල්ල පහසුවෙන් දවා ගන්නට තිබූ අවස්ථාවක් නැවත ගිලිහි යනවා. මෙතන නායකයා ශයන් වික්‍රමසිංහ විය යුතුයි. පන්දුව එලකරණේ පන්දුව එක්ස්ට්‍රා කවර් කලාපෙට ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපේ පන්දුව රැක ගන්නට උත්සාහයක් එවරත් පන්දුව ඔහු හරියට ස්ථානගත වීම වැදගත්. දැන් අවස්ථා තන දෙකක් හෝ තුනක් උඩ පන්දු ලබා දෙනවා හරියට ස්ථානගත වීමක් නොමැති වීමෙන්. සුනෙත් මේ ක්‍රීඩාවේ ස්වරූපය වාසනාව ඒ වගේම හිමිවීම නොහිමි මේ හැමදේම තරඟකාරීත්වයේ මේ ක්‍රීඩාවේ ස්වරූපය. අනිවාර්යයෙන්ම ප්‍රවීණී ක්‍රිකට් ක්‍රීඩාවේ දක්ෂතාවය සහ දිනේ වාසනාව ඒ හැමදේම බලපානවා. නමුත් දක්ෂතාවය ඉතාමත් වැදගත් ක්‍රිකට් ක්‍රීඩකෙක්. මොකද මේ පාසල් ක්‍රීඩකෙන් කෙදිනක හෝ ජාත්‍යන්තර තලයට යනවා දැක්කම ඔබ පාසලේ අනිවාර්යයෙන්ම මේ පාසල් දෙකේම අභිප්‍රාය වන්නේ ඒ තමයි එවර හොඳ පන්දුවක් පිටිකරුවා සම්පූර්ණයෙන්ම පරාජයට පත් කළ පන්දුවක් යොමු කරන්නේ නවක පන්දියවන්න හසිත රාජපක්ෂට. තරමක් දඟ කැවීමක් අපිට දක්නට ලැබුණා දකුණත් පිටිකරුවාගේ පිටිනට ඉවතට. හොඳ පන්දුවක් යොමු කරන්නේ වනිදි සිල්වා. ඔහුගේ පළමු පන්දුවාරයේත් මේ කැඳවීමත් සමග පළමු පන්දුවට ලකුණු 4ක් උඩ පන්දුවක් ලබා දෙනවා. ඔහුගේ පන්දුවකට රැක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. වර කෙටි පන්දුව දුර්වල පන්දු රැකීමක් පෙන්නුම් කරනවා. තරමක් දුර්වල පන්දු රැකීමක් මේ මහා තරගයකදී සිදුවිය යුතු දෙයක් නෙමෙයි. මොකද පිටිකරුවන්ට පීඩනය එල්ල කරන්නට නම් පන්දු රකින්නන් ඔවුන්ගේ පන්දු රැකීම ඒ වගේම ස්ථානගත වීම ඉතාමත් වැදගත් වෙනවා. තවදුරටත් ඒ පිළිබඳ අවධානය යොමු කළ යුතුයි. දේවානන්ද කණ්ඩායම අපිට පෙනී යනවා දැසන සිට. ඒ වගේම මතක් කළ යුතුමයි වසර 6කට පසු සුනිල සංග්‍රාමයේ මේ අම්බලන්ගොඩ පුරවරයට නැවතත් පැමිණීමත් සමග පසුගිය වසර 3 ඇතුළත නැවතත් සුනිල සංග්‍රාමය පැවැත්වීමට සිදුවන්නේ නැහැ. හොඳ පන්දුවක් ඒ පන්දුවේ නිදැල්ල යමට ඉඩ හරිනවා. ඒත් සමගින් පන්දුවර 15ක් අවසන්. ලකුණු 70යි කඩලු 2යි ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. ඡායාරූපකරණයේ නවීකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත. ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ. දුරකථන අංක 09122595903. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the John Sports Borella. ලකුණු 70යි කඩලු 2යි පන්දුවර 15ක් අවසානයේ සෙනිත හැලඹගේ ආරම්භක පිටිකරුවා ලකුණු 32ක් ලබාගෙන නොදවි ක්‍රීඩා කරනවා හසිත රාජපක්ෂ. ඔහු නවක පිටිකරුවෙක් වශයෙන් උනත් කණ්ඩායමේ තමත් අත්දැකීම් බහුල ක්‍රීඩකයෙක් වශයෙන් ක්‍රීඩා කරන්නේ. ලකුණු 17යි කඩලු 3යි. ලකුණු 17යි පන්දු 13කදී. ලකුණු 70යි කඩලු 2යි පන්දුවර 15ක් ක්‍රියාත්මක වී අවසන්. අද උදැසන තරමක් ඊයේ දිනේ වෙටිච්ච වර්ෂාපතනය මේ තත්ත්වයත් එක්ක වර්ෂාපතනයත් එක්ක ප්‍රවීණ ක්‍රීඩා පිටිය එකවරම
මේ ලබා දෙන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ හරි වෙලාවට තරඟය ආරම්භ කරන්නට. ඒ తත්වය සමනය වීමත් සමගින් වර්ෂා මේ හිරු ආලෝකයේ වැටීමත් සමගින් විනිසුරුන් තීරණය කර උදෑසන 10:10ට තරඟය ආරම්භ කරන්න. ඒ නිසා දිවාහාරය වෙනදා නම් දෙදින තරඟයක නම් සාමාන්‍යයෙන් 12ට දිවාහාරය ලබා දිය යුතුයි. හැබැයි අද දිනේදී දිවාහාරය 12 මාර දහවල් 12 මහරතෙක් තරඟය පැවැත්වෙනවා දිවාහාරය සඳහා 12 සහ තේපානය ඒ ආකාරයෙන්ම හැම අවස්ථාවකදීම පැය භාගයක් ඉදිරියට යනවා. එවර අලංකාර පහරක් එල්ල කරන්නේ සෙනිත හැලඹගේගේ පිත්ත ක්‍රියාත්මක වෙනවා. ධර්මශෝක විද්‍යාලයේ බලාපොරොත්තුව බවට මේ මොහොතේදී පත්වන සෙනිත ඔහු ආරම්භයේ සිටම හොඳ පිතිකරණයක යෙදෙනවා. ලකුණු 74යි කඩලු 2යි. මිතිර ප්‍රනාන්දු ඔහුගේ සිව්වන පන්දුවාරය ක්‍රියාත්මක කර තරමක් ප්‍රහාරයට ලක් වී තිබෙන්නේ. ඔහුගේ සිව්වන පන්දුවාරය උනත් ලකුණු 21ක් ලබාගෙන තිබෙන්නේ. සම්බන්ධතාවය ලකුණු 34ක් දැන් මේ තුන්වන කඩුල සඳහා සෙනිත හැලඹගේ ලකුණු 36ක් ලබාගත්තේ ආරම්භක පිටිකරුව අවශ්‍ය නොගේ වගකීම ඔහු මැනවින් ඉටු කරනවා. උපරිමයෙන් ඉටු කරන ආකාරය තමයි අපිට මේ මොහොතේ දක්න ලැබෙන්නේ. දේවානන්ද කණ්ඩායමත් සිය උපරිමයෙන් මෙම කඩුල්ල දවා ගැනීමට උත්සාහ කරන ආකාරය තමයි අපිට තවදුරටත් දක්නට ලැබෙන්නේ. ඒ සහයෝගය, ඒ සහෝදරත්වය සමගින් තනතිල සුන්දරවත් වන ආකාරය, විචිත්‍රවත් වන ක්‍රීඩාවේ තරඟකාරීත්වයට එහා ගොස්. ලකුණු 75යි කඩු 2යි ප්‍රවීණි මතනේ තාමත්ම හොඳ සහෝදරත්වයේ සටනක් අපිට දිනේ පුරාවට සහ ඊළඟ දිනේදීත් දැක බලා ගැනීමේ හැකියාව ලැබෙවි. ලකුණු 4.79 දල වේගයක් රඳා පවත්වාගෙන යනවා ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. මතනේ තාමත්ම හොඳ වේගයක්. එවර හිසනම ආචාර්යශීලීව පන්දු ආරක්ෂාකාරයෝ පිළිගන්නවා ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ හසිත රාජපක්ෂට. ලකුණු 75යි කඩලු 2යි ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම වුණුත් තාමත්ම හොඳින් අපි පිටිකරුවන්ගේ පාරාදීසයක් කිව්වත් තාමත් හොඳ පන්දු කිහිපයක් අපිට උදෑසන වරුදී දකින්නට ලැබුණා. ඔව් අනිවාර්යෙන්ම. ඔවුන් උපරිම උත්සාහය ලබා දෙනවා පිටිකරුවට හොඳ පීඩනයක් ලබා දෙන්න. අනිවාර්යෙන් ප්‍රවීණි තාමත්ම හොඳ පන්දුවකින් පන්දුවාරය අවසන් කරන්නේ. පන්දුවාර 16ක් අවසන්. ලකුණු 75යි කඩලු 2යි ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. හසිත රාජපක්ෂට ලකුණු 17ක්. සෙනිත හැලඹගේ නොදෙවි ලකුණු 37ක්. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. Sixteen overs done, 75 runs on the board for the loss of 2 wickets. Well, that's off the edge. I think ran away for a boundary, and it does confirmation from the umpire. So that's a good start for the over. And so the spinners coming into play. A genuine edge there. And the outfield is not that fast, but fast enough to carry that ball all the way towards the boundary. A bit assistance from the fielder as well, just put the ball onto the boundary line. So joining with me in the commentary box is Sahas. Sahas, good morning.
It's a wonderful day for a match here. The humidity and the sunlight is in favor of our sportsmen, and as weather forecast says, throughout this day no rain will be occurring in this area, and so it's a very nicely planned and well executed plan for a match, and I think our sportsmen will have the best luck of performing their best throughout this day. Yeah, hopefully that should be the plan, and both the teams, their lineup is pretty strong on paper, and so far I would say it's an evenly poised game between the two sides. 79 for the loss of 2. That was a chance, and it was dropped. Senitha Halambage, the set batsman. Now let's have a look at that again. The spin came into the batsman. Oh, you should have taken those catches, because at the end of the day, it says that catches win you matches. Now there we go once again. Senitha Halambage once again trying for a big shot. We have not seen that patience from Dharmasoka College. See, Sahas, now in a 2-day game, it's important to have that patience with you, because see, you have 2 days to play cricket, and we're already into the 70th over, and the fact that they have already scored a boundary should give some patience for the batsman. So that'll be the end of the over. 17 overs done. It's 79 for the loss of 2 wickets. Speaking of patience, as well as that, proper attention would be a great quality a sportsman should have, and throughout this match sometimes our cricketers might have lost that, but that can partially be blamed because for the intense sunlight that's battering them, but we will find out when it gets a bit more tolerable in the evening. Yeah, I think obviously these players are used to play under these sunshines, because this part of Sri Lanka is renowned for these heavy sunlights that they get, and I think these players, they're used to it. Most of these players play the majority of their cricket here in Ambalangoda, and I talked about this in my previous set as well. If you look at the past maybe 2 to 3 years, the big match, the Battle of the Blues, they played it at Morotua. So they come back here to Ambalangoda, close proximity to schools. And do you find it, obviously I think it's good for the crowd, it's good for these players to play in front of their home crowd. What's your opinion on that? Well, there's two sides to it. Playing in their home type would give them a bit more energy, a bit more hope for that they would be successful. They're familiar with this place, they have practiced in this place. But on the other hand, the pressure that's mounting on them with this intense crowd looking at them might be a burden for them to bear, along with all the physical and environmental conditions they have to endure throughout this warm sunny day. It's at least 32 degrees Celsius, and it's impressive they're enduring this for this long, and they have to do this for hours and hours on end. Well, that is an excellent point that you came up with. Playing in front of a crowd, it's a different challenge. Definitely, it's a different challenge. Obviously, the pressure is there. You see all your supporters, you see your friends, you see your family members, you see your
teachers and everyone gathering around you, supporting you, cheering you. So that kind of adds up pressure. You're absolutely correct. Last ball of this over. Left alone, so that'll be the end of the over. 18 overs done. It's 80 for the loss of 2 wickets. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. 80 for the loss of 2 wickets in 18 overs. It's a good rate that Dharmasoka College, they're maintaining a good rate. But yes, they've already lost 2 wickets, but having 80 runs on the board. Now that's up in there. And oh, that was dropped. Was that a chance? The ball goes away all the way for a boundary. But again, I think they should have stopped that. And just falls short of the fielder. But yeah, definitely a chance. Definitely a chance. Well, we've seen plenty of drop chances, haven't we, Sahas? Yeah, we're definitely seeing that throughout the match. And in the past days, these little things, little details, sometimes they didn't pay attention, sometimes they missed, have defined matches. They have defined everything. They have defined whether the match is going to be a draw, it's going to be a win, or you're going to lose. And it's that split-second attention that defines everything in most of our lives, and in this match too. Absolutely correct, Sahas. They say catchers win matches, so you got to hold on to your catchers if you want to win the match. But I like this approach from the skipper of Devananda College. Having a slip fielder in position for Vanith De Silva, who's turning the ball, well. Bit of a misfield once again. Inside out shot from the fielder. He stopped a boundary there, but again that poor fielding of Devananda College coming into play. We saw that right throughout this morning. We talked about this in the previous over as well. Right, so 19 overs done. It's 86 for the loss of 2 wickets. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල්පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සි සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. Well, 19 overs, 86 for the loss of 2 wickets. It's been an eventful morning. Now these were the chances, or rather half chances, or maybe drop chances. But they were looking back into these replays. They were on the college. Will be feeling pretty disappointed with their efforts. Lots of chances went away in vain. They could have easily held on to at least 2 of them. That could have changed the game for them. But so still going with the same field for the spin operating from the pavilion end as well.
A slip in position. A silly point in position as well. Both the mid-on and mid-off in position inside the 30-yard circle. The batsman made up his mind at the last moment to play that delivery. Came back onto his stumps. Now, tell us a bit about that bond that you have between the two schools, Dharmasoka College and Devananda College, obviously being very close to each other in the same town. What sort of bond do you guys share? Both schools that are participating in the Battle of the Blues, Dharmasoka and Devananda, have been here for more than 100 years, and they have played this match for 53 times now, along a span of at least 55 years they have been in this match. They have participated, both sides have drawn, both sides have won, both sides have lost, and we have shared that feelings. We get the team spirit, the spirit of winning, and how to bear up a loss as well. We have shared the spirit of winning, and we have shared the sadness of losing with each other, and we have been brother schools for more than 100 years, and I find it really impressive. I attended both of the schools and I have a very deep bond with them, and we think both of us are equal. Both of us have a really great bond with each other, and both of us time and time again have brought this city glory and fame. Yes, absolutely correct, Sahas. And in fact, some of the cricketers that Ambalangoda in general have produced, we take a look at Ramesh Mendi, Supul Taranga, both have attended both the schools, Devananda College and Dharmasoka College. So that's a good delivery. That's a very fine delivery, but nothing there from the umpire. I think it missed the bat from what we saw from the broadcast. But it will be really interesting to see a replay of that. Yeah, clearly missing the outside edge. That was a lousy shot from Senitha Halambage, and there we go. That's the wicket that they've been looking for. And the spinner Hasundu Prabodh in his very first over picks up a wicket. That's the third wicket down for just 88 runs on the board, Dharmasoka College. Well, this is unnecessary. I think that's the correct way to define what this batsman just did. We're very close to the lunch break, and being on 42 or 53 deliveries, you cannot expect a shot like that from a said batsman. But nevertheless, that's the wicket that Devananda College was looking for. Nothing to take away from the bowler. Hasundu Prabodh bowled absolutely brilliantly. The previous delivery, the way he set up the batsman in his previous delivery, and then the next delivery came in and Defying gravity doesn't define an athlete. It's the connection, a rhythm of consistency, the heart rate that makes life a sport. It's time to wake up, Mahela. With decades of precision comes a partnership between man and technology, pushing boundaries in the pursuit of staying well connected. SLT Mobiter, D-Connection. Three wickets down for Dharmasoka College. After winning the toss earlier today, they elected to bat first.
So once again, he's very slow through the air. The bowler Hasindu, he's trying to spin the ball. Now let's have a look at this delivery once again. Just completely missed the delivery that time, and it went straight into the hands of the wicket keeper, who took the liberty of crashing the stumps. See, the way he set up that previous delivery before the wicket, he bowled it with much pace, and it spun away from the batsman. But that last delivery, the wicket-taking delivery, he bowled it upright, and it came through the air and sort of dipped at the batsman's at the pitch of the delivery. So the batsman came down the track, completely took the ball in a wrong way, and it just went straight into the hands of the wicketkeeper. Right, so 20 overs done. It's 88 for the loss of 3 wickets. Cut away, but straight into the hands of the fielder. I think it's a well-poised game right now, Sahas. So 20 overs, 88 for the loss of 3 wickets. I would say both the teams would be happy, but if Devananda College can take another wicket going before the lunch break, we're minutes away from the lunch break. So if they can pick up another wicket, that might give them the upper hand, especially in the second session that is coming up right after the lunch break. Yes, they might have an advantage if they manage to do that, because after the lunch break, you kind of lose that energy that you've been building up until now, and they might have a chance of just catching up to them after the lunch break, where the energy and the power you've been building up is kind of lost. Yeah, momentum is everything, so you need to have that momentum. Oh, that's good work from the wicket keeper. See, what you said is correct, because if we lose 1 or 2 wickets at quick succession just before a lunch break, or maybe the tea break as well, so if you lose wickets like that coming into the next session, you lose your momentum, you lose your confidence, because you think about that. You think about the fact that you lost your wickets, you lost 1 or 2 early wickets at crucial moments at quick succession, so that will sort of hinder your confidence coming into the next session. So you don't need that right now. And that's off the edge once again. Hasita Rajapaksha. See, those kind of shots are unnecessary right now, because that's what I've been talking about for the past I would say 10 to 15 minutes. They need to have that patience. They've already got enough runs on the board, 92, for the loss of 3 wickets, so they cannot afford another wicket right now. Now once again, excellent glove work from the wicketkeeper. Excellent. Quick hands, but the batsman is safe. So that'll be the end of the over. 21 overs done. It's 92 for the loss of 3 wickets. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොට්ට හඳුන්වාදු ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත. ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ. දුරකථන අංක 091225903. Well, that's a big shot. That's an excellent shot from Sasindu Malshan. He came down the track, got to the pitch of the delivery and whacked it down the ground quite easily. That went very long distance, that delivery. Power of Sasindu Malshan. Just facing his 3rd delivery.
It tells about the intent of these batsmen. They're here to make runs and they're trying to get those runs as soon as possible. And by the looks of things, the cricketers our teams are really feeling the tension that they have been getting from the audience, but the audience have supported them throughout their endeavor, and I think they're finally delivering their best. But as you said, the lunch break might hinder all of this, because now as the lunch break approaches, they have and another 6. Yeah, brilliant strike once again. That's the second 6 of this over. Well, this over is turning out to be a pretty expensive one already. 13 runs coming off from that. The first 3 deliveries going for 13 runs, and the bowler who picked up a wicket in his previous delivery is under pressure. And 100 up as well, 105 for the loss of 3 wickets in 21.3 overs in real quick time, I would say. And Hasit Rajapaksa on 33 as well. Off the edge, and it's taken! It's taken, and that's his second wicket. The slip fielder coming into play. The fact that the skipper went with the slip fielder even after being struck down for 2 sixes finally paid off. That's a good catch. That's a really good catch. Had to react fast, and he did that quite well. So that's the 4th wicket. So 105 for the loss of 4 wickets. And the acts of being in a hurry, I think, ended up being a bit of a burden for Dharmasoka College. So that's the 4th wicket. 105 for the loss of 4 wickets in 21.4 overs. And he's gone for 33 off 30 deliveries. 1 6 and 4 fours for him. It's 105 for 4. Malaysia Rasmika, left-hand batsman. The new batsman for Dharmasoka College. That'll be the over. A successful over, I would say, for Devananda College. 22 overs done, 105 for the loss of 4 wickets. ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. Umasan, seriously. But other than I'm in the mood for rice. Yes, Sunny, me too. අපි Pizza Hut එකට යන්න. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Seva Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m.
එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Vanit De Silva bowling his 5th over. That's a good delivery from Vanit. See, he saw the intentions well early. The intentions of Sasudu Malchan to go for a big shot, so he bowled it right at the batsman with much pace. That's good thinking from the bowler. Cut away once again, but straight into the hands of the fielder. The run rate going at a brisk rate, I would say 4.63, almost 5 runs per over. This is one thing that should be taken as a positive from the perspective of Dharmasoka College. Swept away, and it races away for a boundary. We saw a very impressive performance from our team, especially Batsman in the first part where the time was running out and tensions were building. Now that same tension that drove them to act fast and act precisely are driving them to lose confidence and lose concentration because their mind is running loose. But it doesn't seem to be a problem for the fielders because they are doing their job very impressively, but... Well, that's another boundary. Sasudu Malchan is just playing with the field right now. Wide outside the off stump, a touch short as well from the bowler. And he pierced the gap really well. Goes all the way for a boundary. Back-to-back boundaries in the over. And that'll be the end of the over as well. 23 overs done. It's 113 for the loss of 4 wickets. හදයි තවත් කඩුල්ලක් දැවී යනවා මේ අතරවාරයේදී ලකුණු 113ක් තිබෙදී ධර්මසක විද්‍යාලය කණ්ඩායමේ මනීෂ රශ්මික ලකුණු ලබාගෙනට පෙර මෙන කෙලින්ම පන්දුව කඩුල්ල මුවා කිරීමේ වරද රහසු වන්නේ පිටිකරුවා අතුරටයි පන්දුව කෙලින්ම පන්දුව පාදයේ වදින අවස්ථාවේදී අඟල් 9 කඩුල්ල තුන අතර පරතරේ 113යි කඩුළු 5යි. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla. හරයි කඩලු 5ක් මෙවරට දෙවි ගොස් සමහරයි 12:30යි දේවා භෝජන මේ චානක ජනන්ග නවපිටිකරුවා වයස අවුරුදු 17යි සෝදරම් ස්ලිප් රෙඩකින් ලෙග් ස්ලිප් සහ
පළමු ස්ලිප් එක ක්‍රීඩකයන් රඳවා තිබෙන්නේ. උල්ටස් පන්දුවක් මන් ලකුණක් සඳහා සෝදානම් වුණත් අවසන් මොහොත තියෙනවා. හොඳයි. මේ වන විට ලකුණු 113 කඩුල්ලක් දැවී තිබෙද මෙන්න පුනරුපණය. අවසන් කඩුල්ල ඉතා හොඳ තීරණයක් ඒ අවස්ථාවේදී. කිසිම ප්‍රශ්නයක් නැහැ. පිටින්ට පිටින් පන්දුව පතුනේ පන්දුව පාදේ වදිනට අඟල් 3 අඟල් 9 කඩුළු 3 අතර පරතරේ රෝහිත කොඩාචි විනිශ්චයකාරවරයා තීරණ ලබා දෙනවා. ඒ සමගින්ම ධර්මාසෝක විද්‍යාලයේ හිටපු උපනායකයෙක් ඒකම ශ්‍රී ලංකා ඒ කණ්ඩායම නියෝජනය කරපු ඒ සමගින්ම අම්බලන්ගොඩින් බිහිව තවත් සුපිරි ක්‍රිකට් ක්‍රීඩකයෙක් ඒ සමගම ඔහු ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ පළමු පෙළ තරග තීරකවරයෙක් හැටියට කටයුතු කරනවා. ඒ වෙනින් කවුරුත් නෙමේ ජානක් කුමුද. ආයිබෝන් තැනయ్య. හොඳයි මේ වන විට ධර්මාසෝක විද්‍යාලය කණ්ඩායම කාසියේ වාසිය දිනාගෙන මුලින්ම වන්දර පහර දී කඩලු 5කට ලකුණු 113යි. දැන් තත්ත්වය ගැන කතා කරොත් ඔබ හිතපු ක්‍රිකට් විදියට ඇතරම තරගය පන්දුවට වේගයෙන් පාර දීමට යාම තමයි මං හිතන්නේ මෙතන මූලික අටයුත්ත වෙලා තියෙන්නේ. මේ අවස්ථාවේ තවත් කඩුල්ලක් දැවී යනවා. ඒ අතර වරදී 6 වෙනි කඩුල්ලක් දැවී යනවා. ඡානක පැමිණි විගසින්ම මොන දුන් එතරම් ඥානාන්විතව එල්ල කළ පහලක් නෙමෙයි. ඔහු හරියටකාර පන්දු එන මාවත තෝරා බේරාගත්තේ නැහැ. පුල් පහරකට උත්සාහයක් දරුවේ. නමුත් පා ඉන්නේ පන්දුව වදින්නේ හසිදු සාර්ථකයි. මේ වෙනකොට කඩුළු 4ක්. ඡානක ජනංග පන්දු 3යි ලකුණු නැහැ. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල් පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සි සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. කඩුළු 6ක් දැන් දෙවි ගොස් තිබෙන්නේ. තත්ත්වය එතරම් එහා පත් නැහැ ධර්මාසෝක විද්‍යාලය කණ්ඩායම. ඔව් නවීන් රසංග නාපිතිකරුවා. ඔව් ජනක. ඔව් දැන් කඩලු 6ක් බිඳ වැටලා තියෙන්නේ. මං හිතන්නේ ලකුණු පෝරුවේ ලකුණු 113ක් සටහන් වුණත් වැඩි කඩලු ප්‍රමාණයක් දැවී ගිහිලා තියෙන්නේ. ඒක නිසා මං හිතන්නේ මොකද මේ අවස්ථාවේදී ක්‍රීඩකයෝ සංවේගමින් ක්‍රීඩා කරමින් කඩුල්ල බේරාගත යුතු අවස්ථාවක් හැටියටයි මම දකින්නේ මේ අවස්ථාවේ. දැන් කළ යුත්තේ දිවා භෝජනය දක්වා කෙසේ හෝ ක්‍රීඩා පිට එළදෙසීමෙන් තවත් කඩුලක් ලබා නොදී සිටීම. ඔව් ඇත්තටම මොකද තව පැය භාගයක් පමණ කාලයක් තමයි තියෙන්නේ දිවාකාරයට. ඉතින් මෙම කඩුල්ල රැක ගැනීම තමයි මෙම ක්‍රීඩකයන්ගේ යුතුයකම යුත්තේ. පන්දු ආර 24ක් නිමයි ලකුණු 113යි කඩලු 6යි ධර්මාසෝක විද්‍යාලය. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත. ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091595953. මේ දක්වා ධර්මාසෝක විද්‍යාලයේ කණ්ඩායම ලකුණු ලබාගත් ආකාරය සනිත හැලඹගේ තමයි වැඩිම ලකුණු සංඛ්‍යාව ලකුණු 42ක් පන්දු 54කදී. ඒකම හසිත රාජපක්ෂ ලකුණු 33ක් ලකුණු 16ක් සසිඳ නොදෙවි ලබාගෙන දැන් කඩුල්ල ඇලෙන්දී සිටින අතර වාරයේදී මානස ඩිසිල්වා ලකුණු 19ක් ලබාගත පන්දු තිබෙනවා. හොඳ සම්බන්ධතාවකම ප්‍රයත්තුවා මානස සෙනිතුත් මෙවර පසුපාදේ රයිපාර පොයින්ට් කලාපයට අපි ධර්මාසෝක විද්‍යාලයෙන් බිහි ඔබ ඒ කණ්ඩායම නියෝජනය කළ ශ්‍රී ලංකා ඒ කණ්ඩායම. ඒ කාලේ ඒ වගේ ක්‍රීඩකයෝ රැසක් බිහි වුණා. අපි මුලින්ම කතා කරොත් කවුද ධර්මාසෝකයේ මුලින්ම ශ්‍රී ලංකාව නියෝජනය කරේ මුලින්ම ටෙස්ට් තරගයකට සහභාගී වුණේ? ධර්මාසෝකයෙන් අජිත් ද සිල්වා තමයි මුලින්ම ටෙස්ට් කණ්ඩායම නියෝජනය කරේ. පළවෙනි ටෙස්ට් තරගයට සහභාගී වුණා. ඒක ඇත්තටම අපේ පාසලට විශාල ගෞරවයක්. ඔව් අද අම්බලන්ගොඩ පුරවරේ සිටිනවා. පාසලට උදව් කරනවා අපේ ක්‍රිකට් ක්‍රීඩකයන්ට.
ඊට පස්සේ අපිට උපුල් තරංග තමයි ළඟට ධර්මාශෝකයෙන් බිහිවෙච්ච විශිෂ්ට පන්දුවට පහර දෙන්න ඔහු කලක් නායකත්වයේ දරුවා. එතනින් පස්සේ දිනේෂ් චන්දිමාල් සහ රමේෂ් මෙන්ඩිස් ධර්මාශෝකය වෙනුවෙන් ක්‍රීඩා කරාට ස්වරම් ගත්තා. නමුත් ඒ අතර සමන් ජයන්තත් අපේ ධර්මාශෝකයෙන් බිහිවෙච්ච විශිෂ්ට ක්‍රීඩකයෙක්. විශේෂ පාදේ පන්දුව ඉල්ලීමක් කරන අවස්ථාවේදී උඩ පන්දුවක් බලමු 113ේදී 7 වන කඩුල්ල මේ දක්වා ලකුණු අතර සිටින සසිඳු මල්ෂාන්ගේ නිමා වෙනවා. වනිත් ඩිසිල්වා තමගේ පළමු කඩුල්ල ලබා ගන්නවා. ලංච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. උමසන් seriously. But other than I'm in the mood for rice. Yes, Sunny, me too. අපි Pizza Hut එකට යන්න. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Seva Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට Pizza Hut එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice Edition. Call 2729 to order. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla. 113 කඩලු 7යි. දැන් නව පිටිකරුවන් දෙදෙනෙක් ක්‍රීඩා පිටේ ඉසිරෙන්නේ. මලිත මෙන්ඩෙස් සමග නවීන් රසංග. දැන් යෝවා භෝජනට තවත් විනාඩි 20ක පමණ කාලයක් තිබෙනවා. අවජනක අපි මේ පාසලෙන් බිහෝ අපි ඔබ ධර්මසෝක විද්‍යාලය ගැන කතා කරද්දී දේවනන්ද විද්‍යාලයේත් අපි දන්නවා විශේෂයෙන්ම පුලින තරංග ඔහු ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරන්න වරම් දිනාගත් අපි ඒ ගැනත් විශේෂයෙන් කතා කළා. ඒකම ශම්වාෂාන් 19 පාල කණ්ඩායමේ නායකත්වයේ දරුවා දේවනන්ද විද්‍යාලයෙන් බිහෝ තවත් තුන්වෙනිම කැපිපෙන දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයෙක්. ඔව්. දේවානන්ද විද්‍යාලයේත් ඇත්තරම හොඳ ක්‍රිකට් ක්‍රීඩකයෝ බිහි වෙනවා. එතනින් පස්සේ ශම්වාෂාන් වගේ ක්‍රීඩකයෝ අපි ආනන්දට තමයි ළඟට ගියේ. ඊට පස්සේ හොඳයි පන්දු අර 25ක් නෙමෙයි ලකුණු 113යි කඩලු 7යි ධර්මාශෝකය. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security. 113යි කඩලු 7යි නව පන්දුවාරය ආරම්භ කරන 26 වෙනි පන්දුවාරය විශේෂයෙන්ම දේවානන්ද විද්‍යාලය ගැන ඔබ කතා කරමින් සිටියේ බිහි වූ ක්‍රීඩකයෙක්. ඔව් සරත් අශෝක තමයි දේවානන්දේ බිහි වෙච්ච විශිෂ්ට ගණයේ දඟපන්දුවන්නේ. ඔහු මගේ මතක හැටියට 1986 වසරේ 19 වෙනි පහළ එංගලන්ත සංචාරය සඳහා සහභාගී වුණා. ඒකම රමේෂ් මෙන්ඩිස් ඉස්කෝල දෙකේම දේවානන්දේ මුලින් ක්‍රිකට් පටන් ගත්ත ඊට ධර්මාශෝකයට ආවා. අද ඔහු විශේෂ ආරාධකයෙකුට සහභාගී වුණා උදෑසන. ඔව් රමේෂ් මෙන්ඩිසුත් ඔබ කිව්වා වගේම දේවානන්ද විද්‍යාලයෙන් තමයි මුල්ම ක්‍රිකට් අත්පොත ලැබුවේ. ඊට පස්සේ ඔව් අපේ විද්‍යාලයට සම්බන්ධ වෙලා තමයි අපේ විද්‍යාලයෙන් 19 වෙනි පළ කණ්ඩායම නායකත්වයේ දරලා ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරන්නේ. ඒකම පොඩි කනගාටුදායක දෙයක්ත් තියෙනවා. රමේෂ් මෙන්ඩිස් නායකත්වයේ දරුව වසරේ මහා තරගයේ පැවැත්වුවේ නැහැ. අනේ ඒ වගේ දේවල් නොවිය යුතුයි. වර්තමාන ක්‍රීඩකයෝ ආදිශිෂ්‍යෝ දෙමව්පියන් සුබපතන්නන් කෙසේ හෝ මේ වාර්ෂික තරගය පවත්වන්නට සහයෝගය දැක්විය යුතුයි. ඒ තමයි ඕනෑම පාසල් ක්‍රීඩකයෙක්ගේ උඩ පන්දු අරගත්ත එක ඉල්ලීමක් කරනවා. නමුත් විනිශ්චයකාර රෝහිත කොට්ටච්චි නොදොරු ක්‍රීඩකයෙක් බවට සංඥාව. ඕනෑම පාසල් ක්‍රීඩකයෙකුගේ Taman නියෝජනය කරද්දී මහා තරගයට සහභාගී වීම තමයි පළවෙනි බලාපොරොත්තු. ඊට පස්සේ තමයි ජාතික මට්ටම, අන්තර් සමාජ මට්ටම, ජාතික මට්ටමට. ඉතින් හැමදෙනාම ඒ ක්‍රීඩකයන්ගේ මෙන්න පුනරූපණය. නමුත් පිත්තේ වදින ආකාරය දිස්සන්නේ.
අපි හැමදෙනාම ඒ වෙනුවෙන් සහයෝගය දැක්විය යුතුයි. වර්තමාන ක්‍රීඩකයන්ට හිටපු ක්‍රීඩා කර දේ වගේ දෙයක් වුණා නම් තමන්ගේ හිතට දැනෙන කනගාටුව කොයි වගේද? ඒ ගැන හිතිය යුතුයි. ඔබත් කණ්ඩායම නියෝජන මෙන්න තවත් පහරක් ලකුණු 4ක් 118 වන ලකුණයි වාර්තා වන්නේ. ඔව් සේනායි ඔබ කිව්වා හරියට හරි. අපි ආදි ක්‍රිකට් ක්‍රීඩකයෝ හැටියට ආදි ශිෂ්‍යයන් හැමෝම එහා සහයෝගය දිය යුතුයි. මොකද අපේ බලාපොරොත්තුව තමයි බිග් මැච් එක. හැම ක්‍රීඩකයෙක්ම හැම ඒ කියන්නේ පටන් ගන්නේ 13 පාලා අපි ක්‍රිකට් ක්‍රීඩාවට පටන් ගත්තත් අපේ ඒම් එක තියෙන්නේ කවදා හරි බිග් මැච් එකක් ගහන්න කියලා. ඉතින් ඒක අපි විනෝද වෙන්නට ඕන ක්‍රීඩාවට බාධා නොකර. ඒ තමයි අපි මොකද කණ්ඩායම් දෙකම බොහොම මේ විද්‍යාල දෙකම ඉතාමත් හොඳ විද්‍යාල දෙක. එලින්මයි ලොෆ්ට ඩොන් ඩ්‍රයි පහර අවශ්‍යම කරන අවස්ථාවේදී තවත් ලකුණු 4ක් ලබා ගන්නවා මාලිත මෙන්ඩෙස්. ලකුණු 20 පන්දුවර 26 ලකුණු 122යි කඩලු 7යි. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. මලින්ත මෙන්ඩෙස් ලකුණු 8ක් 100 මලින්ද මෙන්ඩෙස් රමේෂ් මෙන්ඩගේ සහෝදරයා. ඔව් ඔහුත් දේවානන්ද විද්‍යාලයෙන් ධර්මාශෝකට ආපු ක්‍රීඩකයෙක්. ඔව් රමේෂ් මෙන්ඩෙස්ගේ සොහොයුරා. අයියා මල්ලි දෙන්නම මුලින්ම ක්‍රිකට් පටන් ගත්ත දේවානන්දෙන් ඊට පස්සේ දෙන්නම ධර්මාශෝකයට ආවා. සාමාන්‍ය පෙළ සමත් වෙලා. ඉතින් මම හිතන්නේ කොයි තමන් හරි දේවල් කරනවා නම් මොන පාසලත් හොඳ පාසලක් වෙනවා. ඒකට විවාදයක් නැහැ. තමන් දෙමව්පියන්ට ගරු කරන අවශ්‍යම තමන්ගේ පාසලට ගරු කිරීම වැදගත්. ඉතින් රමේෂ් මෙන්ඩිස්ටත් මලින්ද මෙන්ඩිස්ටත් පාසල් දෙකක් තියෙනවා. ගමේ පාසල් දෙකකට ගියත් ඒකත් ලොකු ආඩම්බරයක්. ඔව් ඇතරම ඔවුන් දෙපළම දෙව්දුවල්ම නියෝජනය කරනවා. මං හිතන්නේ ඒක අපි හැමෝටම ලොකු ආඩම්බරයක්. වාර්තාවක් ඒ වගේ වීමට පුළුවන්. 122යි කඩලු 7යි මලින්ද මෙන්ඩිස් ලකුණු 8යි නවීන් රසංග ඒකම අද තරගයේ විනිශ්චය කරන්නේ දැනට ප්‍රධාන මිනිසුරු විදුර ප්‍රසාද් ඒකම මගේ තරග මේ විස්තර විචාරකගෙන ජන කුමුදු ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ පළමු පෙළ තරග තීරකවරයෙක් ඔහු ජාත්‍යන්තර තරග බව තීරණය ලබා දී තිබෙනවා. මම හිතන්නේ එවැනි ආදේශයන්ගෙන් හොඳ ප්‍රයෝජනයක් ගැනීම තමයි බත්මන් සිදු කළ යුත්තේ. පාසලට ආදේශ සංගමෙන් ලැබෙන සහයෝගයත් අපි අගය කළ යුතුයි පාසල් දෙකටම. ඔව් ඇත්තටම විදුහල් දෙකේම ආදි ශිෂ්‍ය සංගමය ඒ වගේම ආදි ක්‍රිකට් සංගමය ශිෂ්‍යයන් දෙකොල්ලම ඉන්නවා. ඔව් අපේ පාසලෙත් දේවානන්ද විද්‍යාලයේත් හොඳයි පන්දුවර 27ක් නෙමෙයි ලකුණු 122යි කඩලු 7යි. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතු පින ගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091225903. හොඳයි පන්දුවර 27යි තාමත් යවා තිබෙන පන්දුවර 12යි තියෙනකොට පන්දුවර 35ක් යවිය යුතුයි. ඉතින් දැන් ආදිශිෂ්‍ය සංගම් දෙක අපි කතා කරේ දේවානන්ද විදේශ රටවල පවා අපි දන්නා මේ සංගම් පිටවා තිබෙනවා හිටපු ආදිශිෂ්‍ය ශිෂ්‍යයෝ. ඒ තාමත් හොඳ ක්‍රියාව. වුන් සෑහෙන උදව්ත් කරනවා පාසල් වලට. ඔව් අපගේ ඕස්ට්‍රේලියාව එංගලන්තය සහ ඩුබායි වගේ තියෙනවා අපේ ආදිශිෂ්‍ය ශිෂ්‍යයන්ගේ සංගම් තුනක්.
ඔවුන් අපිට නිරන්තරයෙන්ම උදව් කරනවා. මම මේ අවස්ථාවේදී ඇත්තටම බොහොම ස්තුතිවන්ත වෙනවා එම සංගම් තුරටම පාසල වෙනුවෙන් යම්කිසි කාර්යයක් ඔවුන්ට බැරිලා දෙන කාර්යය ඔවුන් නොපිරලා ඉටු කිරීම සම්බන්ධයෙන්. ඒකම අපි දැන් ආදි ශිෂ්‍ය ශිෂ්‍යාවන් ගැන දෙගොල්ලම ගැන කතා කරනවා. අපේ පාසලේ මම හිතන්නේ වර්තමාන විදුහල්පතිනියක් අපේ පාසල දැන් ඉන්නේ. මම හිතන්නේ විදුහල්පතිනියගේ ප්‍රථම මහා තරඟය කවිෂ කල්පන කැඳවන පන්දයවන්නට ලකුණ 126 කඩලු අතයි. මේ පාසල් විශේෂයෙන්ම තමයි ඉගෙනගත්ත පාසල්ල කරන ගෞරවයක් ගරු කිරීම තමයි පාසල අමතක නොකර හැකියවරුන් උදව්පදව් කිරීම. මූල්‍යමය නෙමෙයි වුණත් ශ්‍රමයෙන් හෝ හැකි සෑම අයුරම පසුපාදේ ට්‍රයි පාරක තමයි හොඳින් පන්දුව ස්ථානගත කරනවා. කෙලින්ම ලකුණු 4ක් පොයින්ට්ස් කව කලාපාතරින් තිබූ හිඩසින්. මලින්ත මෙන්ඩෙස් ලකුණු 12යි. මම හිතන්නේ වර්තමාන මම විදුහල්පතිනිය ගැන කතා කර හිටියේ. ඉතින් අපේ පාසලට නව නායකත්වයක් දීලා මම හිතන්නේ එතුමිය ලොකු කාර්යභාරයක් මේ දවස්වල ඉටු කරගෙන යනවා. විශේෂයෙන් අපගේ මහා තරඟය සඳහා පූර්ණ අනුග්‍රහය ලබා දුන්නා මේ දෙවිදුවල් දෙකේම ආදි ශිෂ්‍යයන් ශිෂ්‍යාවන් ඊට අමතරව ආදි ක්‍රිකට් සංගම්. මේ අවස්ථාවේදී ඒ හැමෝටම ස්තුතිවන්ත වෙනවා මෙම ක්‍රිකට් තරඟය උත්සවශ්‍රීයෙන් අම්බලන්ගොඩ පුරවරයේ පැවැත්වීමට හැකිවීම සම්බන්ධයෙන්. දර්ශනීය ට්‍රයි පහරක් ඕෆ් ට්‍රයි පහර කෙලින්ම ලොං ඔන් දෙසින් ලකුණු 4ක්. මලින්ත ක්‍රියාත්මකයි රමේෂ් මෙන්ඩිස්ගේ සහෝදරයා. ඉතාමත් හොඳයි. පොතේ හැටියට පහර එල්ල කර ඉදිරිපාදේ ගෙනා පන්දුව පති දෙනා මාවතට ඔළුව පහත් කරමින් දර්ශනීය කවර් ට්‍රයි පහර මේ ඔෆ් ට්‍රයි පාරක්. ඔව් පොතේ ක්‍රමයටම පන්දුවට පහර දුන්නා කියනොත් නිවැරදි. ලස්සන බිම දිගේම පන්දුව 4 සීමාව තරහා ඇදී ගියා. මෙවර ගුවන් මාර්ගයක් තෝරාගත්තේ පන්දුව ඉහළින්ම එල්ල කරේ. බලමු ලකුණු 4යි. දර්ශනීය ලොෆ්ටඩ් ඩ්‍රයිව් පහරක් ලකුණු 4ක් ලබා ගත්තා. 138යි කඩලු 7යි. මම හිතන්නේ මේ දෙපළ දිව ආහාරය සඳහා රැඳී සිටියොත් මම හිතන්නේ හොඳ ලකුණු ප්‍රමාණයක් රැස් කරගන්න ලැබෙයි කියලා මගේ විශ්වාසය තියෙනවා. නවින් රසංග ලකුණු 5යි මලින්ද ලකුණු 20යි. මෙම ක්‍රීඩකයන් දෙන්න සම්මගමින් ක්‍රීඩා කරන බව පෙනියනවා. මේ තමයි 4 පහරවල් 3ක් පිට ප්‍රථම පන්දු දුරටම එල්ල කරා. දැන් දිවා භෝජන දක්වා කඩුල්ලක් ලබා නොදී සිටි තමයි වැදගත්. ඔව් මොකද කඩුළු වැඩි ප්‍රමාණයක් දැවී ගිහිල්ලා තියෙනවා. ඒ නිසා ලකුණු නෙමෙයි මෙතනදී වැදගත් වෙන්නේ තමන්ගේ කඩුල්ල ආරක්ෂා කිරීම. මොකද දෙදින තරඟයක් තව දවස් 1යි මාරක් පමණ ඉතුරු වෙලා තියෙනවා. ඒක නිසා අඩුම වශයෙන් ලකුණු 250කවත් ඉලක්කයක් ලබා දිය යුතුයි ප්‍රතිවාදීන්ට මෙම කණනිල්ලේ. හොඳයි. ජන කුමුදු කොහොම ස්තුතියි ඔබ අපි එකතු වීම පිළිබඳව. අපේ කණ්ඩායම් දෙකටම සුපපතනවා. අපි විශේෂයෙන්ම මේ තරගයේ හොඳ තරගයක් දැක බලාගෙන මේ අවස්ථාව ලබා දී දෙවනවා. බොහොම ස්තුතියි සේනయ్య. මලින්ද හොඳ පන්දුවක් ඉතාමත් ආරක්ෂාකාරී පියවරක් පිටේ පිටකලේවරදී තර්ඩ් මෑන් දෙසිනුමේදී ලකුණක් එකතු වන 139යි පන්දු අර 28ක් නිමයි.
ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. උමසන් seriously. But අද නම් I'm in the mood for rice. Yes, අනේ me too. අපි pizza hut එකට යන්න. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Save our Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice edition. Call 2729 to order. ලකුණු 139 කඩලු 7යි දේවානන්ද විද්‍යාලයේ මාධ්‍ය කවේ තවත් දක්ෂ ශිල්පිනියක් එකතු වෙනවා. මෙහා අයිබෝන් සර්. අද මේ මහා තරගය වසර ගණනාවට පස්සේ තමයි මේ ක්‍රීඩා පිටියේ පවත්වන්නේ. ඔය වගේ හැඟීමක්ද ඔබට තිබෙන්නේ? ඉතාමත් සතුටුයි. මොකද අපේ සහෝදර පාසලේ ක්‍රීඩකයන් සමග තමයි අපි මේ ක්‍රිකට් ක්‍රීඩාවෙන් ඉදිරියට යන්න බලන්නේ. මොකද අපේ දේවානන්ද කණ්ඩායම සහ ධර්මාශෝක කණ්ඩායම එකතු වෙලා තමයි මේ ක්‍රීඩාව මහා තරගය අවුරුදු 53 මේ 53 වෙනි අවුරුද්ද. 53 වෙනි අවුරුද්ද සර්. දැන් අවුරුදු 53ක් පුරාවට ඉතාමත් සාර්ථකත් අයුරෙන් සුනිල මහා සංග්‍රාමය පවත්වලා තිනවා. ඉතාමත් සතුටුයි සර්. ඉතින් ලකුණු 140යි කඩලු 7යි. ඇත්තෙන්ම අපි විශේෂයෙන්ම දැන් ඔබ මේ පාසල් දෙක ගැන හොඳින් දන්නවා. ගමේ කෙනෙක්ින්ද ක්‍රිකට් පමණක් නෙවෙයි තවත් ගොඩක් ක්‍රීඩා කරනවා මේ පාසල් දෙකේ ක්‍රීඩිකාවෝ. ඔව් සර්. මේ ක්‍රිකට් ක්‍රීඩාවෙන් පමණක් නෙමෙයි පිහිනුම් ක්‍රීඩාංශයනොත් ඉතාමත් ඉදිරියට ගිහින් පාසල් දෙකක් තමයි දේවානන්ද විද්‍යාලය සහ ධර්මාශෝක විද්‍යාලය කියලා කියන්නේ. ඉතින් ඉතාමත් සතුටුයි මේ වගේ අම්බලන්ගොඩ දීප්තිමත් පාසල් දෙකක් එකතු වෙලා ක්‍රිකට් ක්‍රීඩාව තව තවත් බබලන්න කටයුතු කරන එක ගැන සන්තෝසයි. අනිවාර්යයෙන්. හොඳයි. මලින්ත ලකුණු 22ක්. ඉතින් හොඳ ඉනිමක් ක්‍රීඩා කරන පන්දු 12කට පමණ මුණ දී තිබෙන මේ නමුත් ඔහු කළ යුත්තේ පිටියේ රැඳී සිටීම දුර්වල පන්දු තෝරා බේරාගෙන පහරවල් එල්ල කරනවා. හැලින්මයි මෙවර පන්දුව තරමක් අනාරක්ෂිතයි. අපි කිව්වා වගේම ඔහු අනවශ්‍ය පහරක් එල්ල කරේ. ඔහුට කළ යුතු තිබුණේ දිවා භෝජන දක්වා ක්‍රීඩා පිටියේ රැඳී සිටින්නටයි. නමුත් ඔහු ඩ්‍රයි පහරකට යනවා. පන්දුව පිටේ පිටකලේරෙදී පොයින්ට් කලාපයට යන අතරවාරයේදී කව ක්‍රීඩකයා ඉදිරියට බැන උඩ පන්දුව රැකන 8 වන කඩොල්ලයි දැවි යන්නේ. ඒ අනුව මේ ධර්මාශෝක දජය යටින් දෙවියන් ක්‍රීඩා මණ්ඩපයට අවතීන වන මොහොත මලින්දමනේ ලකුණු 22යි පන්දු 13කදී. විවේක කාලයකට විනාඩි 3ක් තියදී කඩුල්ලක් දැවී ගියොත් විවේක කාලය ලබා ගන්න. ඉතින් මේ පාසල් දෙකේ අපි කතා කරොත් එහෙම ක්‍රිකට් ක්‍රීඩාව මම හිතන්නේ වසර 6කට පමණ පස්සේ තමයි මේ ක්‍රීඩා පිටියේ තරගයක් පවත්වන්නේ. ඔව් සර්. වසර 6කට කොරෝනා තත්ත්වයත් එක්ක පාස්කු ප්‍රහාරයත් එක්ක වසර 6කට පස්සේ තමයි නැවතත් අපි මේ ක්‍රිකට් ක්‍රීඩාවත් එක්ක ඉදිරියට එන්නේ. ඉතින් අම්බලන්ගොඩ. ඉතින් ඇත්තටම සතුටුයි. මොකද සහෝදර පාසල් දෙකක් එකතු වෙලා කරන මේ ක්‍රීඩා මහා සංග්‍රාමය ගැන. දිවා භෝජනය සඳහා තරගය නතර කරලා තිබෙන මොහොත. මොකද 12:30ට තමයි තරගය නතර කරන්න තියෙන්නේ. 12:27ට කඩුල්ලක් දෙවී යාම නිසා විනාඩි 3ක කාලයක් තිබෙන නිසා තරගය දිවා භෝජනය සඳහා නතර කරනවා. දේවානන්ද විද්‍යාලය සහ ධර්මාශෝක විද්‍යාලය අතර කාසියේ වාසිය දිනාගත්තේ ධර්මාශෝක විද්‍යාල කණ්ඩායමේ නායකයා තීරණය කරා මුලින්ම පන්දුවර පහර දීමේ වාරය Taman වෙත නතු කර ගන්නට. තම සුන්දර පරිසරයක පිහිටා තිබෙන අම්බලන්ගොඩ නගරය. ඔව් මේ යහපත් කාලගුණක තත්වයකුත් අපිට මේ අවස්ථාවේදී සහාය වෙනවා. ලකුණු සටහන
ධර්මසෝක විද්‍යාලය 141යි කඩලු 8යි පන්දු 28යි පන්දු 4කදී දිවාභෝජන තරගෙන අතර කරන අතරවාදී ලකුණු 42ක් සෙනිත හැලඹගේ ලබාගෙන ඉදී හසිත රාජපක්ෂ ලකුණු 33ක් එකම මානස ඩිසිල්ලා ලකුණු 19ක් ලබාගත්තා. මේ මලින්ත මෙන්ඩිස් ලකුණු 22ක් අවසන් පිතිකරුවා හැටියට දෙවි ගියා. අතරේක ලකුණු දෙකක් පමණ ලබා දී තිබෙන 141යි කඩලු 8යි. පන්දුවේදී දේවානන්ද විද්‍යාලය වෙනුවෙන් කඩලු 4ක් හසින්දු ප්‍රබෝධ් ලබා ගත්තා. එතමත් හොඳින් ලකුණු 24ක් පමණක් ලබා දී කඩලු 2ක් වනිත් ඩිසිල්ලා ලබාගෙන දී කඩුල්ල බැගින් කවිෂ කල්පන සහ විහංග මලිත් බෙදාගෙන තිබෙනවා. ඒ අනුව තවත් කඩුල්ලක් දෙවි ගියා නම් දිවාජනට පෙර ආතුව තවත් පැය භාගයක් ඉදිරියට තරගය පවත්වන්නට තරඟකොල් දෙසනු සිදු වෙනවා. නමුත් 8 වන කඩුල්ල දෙවේදී විනාඩි 3ක් පමණ තිබුණේ. ඒ අනුව දිවා භෝජනට තරගය නතර කරා. විනාඩි 40ක විරාමයක් එතෙන් සිට ලැබෙනවා. මෙන්න විශේෂ අවස්ථාවන් මේ තරගයේ මේ දක්වා මේ ඉනිමේ කාසේ වාසී දිනාගත්තේ මේ ආරම්භක ප්‍රතිකාරණ යුගලයේ ක්‍රීඩා බඩ අවතීන වන මොහොත මුල්ම කඩුල්ල පායින පැත්තෙන් පන්දුවටයි කෙලින්ම කඩුල්ලේ වදිබෙන් දැවි යන්නේ. යනවා දර්ශනීය ෆ්ලික් පහරවල් ඩ්‍රයි පහරවල් පිත්තේ හරියාකාරව නොයදුන ලකුණු 4ක් හැලඹගේ ඉතාමත් හොඳින් හන්සන් සමගින් හොඳ සම්බන්ධතාවය පැවැත්වුවා. ඒ සම්බන්ධය බිඳී ගියාට පස්සේ කඩලු කීපයක් දැවි ගියා. හොඳයි මේ ප්‍රබල ඉල්ලීම සමගම කඩුල්ල මොවා කිරීමේ වරද හන්සන යත්‍රවාරයේදී උඩ පන්දු කීපයක් ගිලී යනවා අපි දුටුවා. පන්දු රැකීම තරමක් අපහසු තත්වයකට තිබුණත් නමුත් උඩ පන්දු අතහැරීම නම් එතරම්ම සාර්ථකයි කියන්නට අපහසුයි. පුල් පහරවල් ලොෆ්ටඩ් ඩ්‍රයි පහරවල් එකම ස්කාකට් පහරවල් ඉතාමත් හොඳින් පන්දු තෝරා බේරාගෙන පන්දුර මුහුණ දෙමින් සිටින අතරවාරයේදී 8 වන කඩුල්ල දෙවීමේ තවත් උඩ පන්දුවක් අතරේ ගිය ආකාරය හොඳ ස්ටම්ප් කිරීමට හසු කර ගන්නවා අතරවාරයේදී. ඔව් පිටපිටම 4 පහරවල් 3ක් එල්ල කළ පාත උඩ පන්දුව අවසන් හරියටම අද තරගය ආරම්භ වෙන්නේ ඊළඟට 1:07ට දිවාභෝජන අනතුරුව. යත්‍රවාරයේදී කඩුල්ල මොවා කිරීමේ වරදට හසු වෙනවා. පුල් පහර වැරදුනා. මේ අවස්ථාවේදී තමත් පැහැදිලි කාලගුණික තත්වයක් තමයි පෙන්눔 කරන්නේ. මොකද පහුගිය දිනවල තිබූ වර්ෂාවත් හේතුවෙන් කාලගුණය වුණත් සහාය දෙනවා මෙම ක්‍රිකට් ක්‍රීඩාවෙන් ඉදිරියට යන අපේම සහෝදරයන්ට. ඔව් ඉතාමත් වැදගත්. අපි එක්කම අපේ විදුහල් දෙකේම මාධ්‍යකවේ අපේ පාසල් දරුවන් අපිත් එක්ක එකතු වෙනවා. ශිෂ්‍ය ශිෂ්‍යාවන් ඔවුන්ගේ හැකියාවන් මේ සජීවීකරණය සමග එකතු කරගෙන තිබෙනවා. අපි batsman.com එකම POTV event TV නාලිකාව සමගින් අපිත් එකතු වෙනවා. එකම හොඳයි මේ ආකාරයෙන් තමයි ප්‍රථම එනිම දිවාභෝජන දක්වා යන අතර නිමා වුණේ. හොඳයි මේ ධර්මසෝක විද්‍යාලය ලකුණු ලබාගත් ආකාරය වැගන් වීලය 6 පහරවල් 3ක් 4 පහරවල් වලින් ලකුණු 4 පහරවල් 20ක් ඔව් ඉතාමත් හොඳින් 4 පහරවල් 20ක් එල්ල කර තිබෙනවා. එකම මෙන්න හොඳ සම්බන්ධතාවයන් දෙවන කඩුල්ල වෙනුවෙන් මානස සමග සෙනිත් හැලඹගේ ලකුණු 39ක එකම සෙනිත් හැලඹගේ තුන්වන කඩුල්ල වෙනුවෙන් හසිත රාජපක්ෂ සමග ලකුණු 48ක්. දැන් 8 වන කඩුල්ල වෙනුවනොත් මලිත මෙන්ඩෙස් සහ නවින් රසංග හොඳින් සම්බන්ධතාවය රඳවාගෙන ඉති මලිත මෙන්ඩෙස් ඩ්‍රයි පහරකට ගියා මේ දෙවාභෝජනට ප්‍රථම අවසන් පන්දු වාරයේදී. හොඳයි ඒ ආකාරයෙන් අද ප්‍රථම ඉනිම නිමා වෙද්දී අපි
දිවාභජන අනතුරු ඔබ හමුවේ බලාපොරොත්තුවෙන් අම්බලන්ගොඩ නගර සභා ක්‍රීඩා පිටියේ සිට සමගන්නවා 1:07ට තරගය ආරම්භ වන්නේ දිවාභජන අනතුරු. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතු පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 09122595903. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. Decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල්පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය.
ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. Omasan seriously. But අද නම් I'm in the mood for rice. Yes, අනේ me too. අපි pizza hut එකට යමු. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Seva Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice Edition. Call 2729 to order. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber. The fiber of the nation. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla. ජාලය ෆයිබර් සමගින් බලකැන් වෙන තැන ඉස්සර වගේ නෙවෙයි දැන්. අධ්‍යාපනයට බාධා ප්‍රමාද නැති අන්තර්ජාලය ඉස්සර වගේ නෙවෙයි දැන්. පින්තූරවල පැහැදිලි බවේ උපරිමය ඉස්සර වගේ නෙවෙයි දැන්. වේගයට අධිවේගී අධිබලය ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුළුල්ම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber. දේශයේ ෆයිබර් බලවේගය. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla.
defying gravity doesn't define an athlete. It's the connection, a rhythm of consistency, the heart rate that makes life a sport. It's time to wake up, Mahela. With decades of precision comes a partnership between man and technology, pushing boundaries in the pursuit of staying well connected. SLT Mobitel, the connection. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants, now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now. At home, work, or on the go. A nation connecting as one. Good morning, sir. How can I help? SLT Mobitel, the connection. Are you a parent who's dreaming of your child representing Sri Lanka? Then visit Asia's biggest sports equipment store. From the Chan Sports Boralla, you can get all sports equipments at amazing discounted rates. Step into the Chan Sports Boralla. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩට හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091225903. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිණුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම.
2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලගැන්වුණු ඉහළ ශක්තිය කල් පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. Umasan seriously. But other than I'm in the mood for rice. Yes, honey, me too. Are we Pizza Hut ekata? Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Save our Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට Pizza Hut එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice Edition. Call 2729 to order. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber. The fiber of the nation. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla.
බලය ෆයිබර් සමගින් බලකැන් වෙන තැන ඉස්සර වගේ නෙමෙයි දැන්. අධ්‍යාපනයට බාධා ප්‍රමාද නැති අන්තර්ජාලය ඉස්සර වගේ නෙමෙයි දැන්. පින්තූරවල පැහැදිලි බවේ උපරිමය ඉස්සර වගේ නෙමෙයි දැන්. වේගයට අධිවේගී අධි බලය ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුළුල්ම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber දේශයේ ෆයිබර් බලවේගය. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla. Defying gravity doesn't define an athlete. It's the connection, a rhythm of consistency, the heart rate that makes life a sport. It's time to wake up, Mahela. With decades of precision comes a partnership between man and technology, pushing boundaries in the pursuit of staying well connected. SLT Mobitel, the connection. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants, now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now. At home, work, or on the go. A nation connecting as one. Good morning, sir. How can I help? SLT Mobitel, the connection. Are you a parent who's dreaming of your child representing Sri Lanka? Then visit Asia's biggest sports equipment store. From the Chance Sports Puralla, you can get all sports equipments at amazing discounted rates. Step into the Chance Sports Puralla.
ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොට්ට හඳුන්වාදු ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091225903. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිණුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම. Decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල්පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. ලංච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. උමසන් seriously. but අද නම් I'm in the mood for rice. Yes, honey, me too. අපි පීට්සා හට් එකට යන්න. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Save our Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice edition. Call 2729 to order. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber. The fiber of the nation.
you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Buralla. සුබ මධ්‍යහන ප්‍රාර්ථනා කරනවා ක්‍රීඩාලුවලිය ඔබ සියලු දෙනාටම ඔබ සාදරයෙන් නැවතත් පිළිගන්නවා. අම්බලන්ගොඩ නගර සභා ක්‍රීඩා පිටියට 53 වන සුනිල මහා සංග්‍රාමයේ පැවැත්වෙමින් තිබෙන්නේ අම්බලන්ගොඩ ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම සහ අම්බලන්ගොඩ දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම අතර තමයි මේ මහා තරගය පැවැත්වෙන්නේ. වසර දෙකකට පසුවයි මේ තරගය ක්‍රීඩා කරන්නේ. කොවිඩ් තත්ත්වය මේ හේතු ගණනාවක් උඩ මේ තරගය පැවැත්වීමට හැකියාවක් ලැබුණේ නැහැ වසර දෙකක් තුල. සුබ මධ්‍යහන ප්‍රවීණ. අනිවාර්යයෙන්ම සුබ මධ්‍යහනක්. ඒ වගේම අපි මතක් කළ යුතුමයි වසර 6කට පසුව අම්බලන්ගොඩ පුරවරයට නැවතත් මේ සුනිල වසන්තය එළඹෙන්නේ. ඒ නිසාම අද දිනේ පුරාවට පන්දුවක් මෙන්න දිවාහාරයෙන් පසු යව දෙවන පන්දුවෙන් 9 වන කඩුල්ල දෙවා ගන්නවා වනිද්ද සිල්වාගේ පන්දුව කෙලින්ම පායින් හසු කර ගන්නවා. දැවි යනවා 9 වන කඩුල්ල ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායමේ ලකුණු 141යි කඩුළු 9යි. මෙය සිදුවිය යුත්තක් නොවේ. උන්ට තිබුණා කඩුල්ල ආරක්ෂා කරගන්නමින් පන්දුවට පහර දෙන්න. විශේෂයෙන්ම මේ දිවාහාරයෙන් පසු යව දෙවන පන්දුව ඉතාමත්ම මැනවින් පන්දුව කඩුල්ල තුලට යොමු කරා. පන්දුව කෙලින්ම පායින්නේ වදින්නේ. ඔහු පෙරලා දැවන්ත පහරකට උත්සාහ කරේ. නමුත් මේ මොහොතේ අවශ්‍ය වන්නේ කඩුළු ආරක්ෂා කරගෙන ක්‍රීඩා කිරීම. දැවි යනවා 9 වන කඩුල්ල. දැවි යන ක්‍රීඩකයා ඉෂාන් අනුරාධ. පන්දු දෙකයි කිසිදු ලකුණක් නැහැ. දිවාහාරයෙන් පසු යව දෙවන පන්දුයි. මේ තරගයේ ස්වරූපය දැන් කඩුළු 9යි ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. පැතුම් මලිත අවසන් පිතිකරුවා 11 වන ක්‍රීඩකයා පන්දුවට පහර දීම සඳහා පැමිණ තිබෙන්නේ. ප්‍රවීණ මම හිතන්නේ අනවශ්‍ය කලබලයක් පෙන්නුම් කරනවා ධර්මාශෝක විද්‍යාලයේ පිතිකරුවා. ඔව් අනවශ්‍ය කලබලයේ නිසාවෙන් අනවශ්‍ය අසීරුතාවයකට එළඹලා තියෙනවා. මේ තමයි සිදුවිය යුත්තේ. ආරක්ෂාකාරීව පන්දුව පිළිගැනීමෙන් කඩුල්ල ආරක්ෂා කර හැකිතරම් ලකුණු එකතු කර ගැනීම පළමු ඉනිම සඳහා. මොකද දින දෙකක තරගයක් ඉනිම 4ක් ක්‍රීඩා කිරීමේ හැකියාව තිබෙනවා. ලකුණු 141යි කඩුළු 9. මෙන්න නැවතත් පහරක් එල්ල කරන උඩ පන්දුවකට අවස්ථාවක් තිබුණා. නමුත් සාර්ථක කර ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ලකුණු 4ක් එකතු කරනවා. ඒ ලකුණු 4ත් සමගින් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 145යි. මම ඔබට පෙර සඳහන් කර දේ සිදුවිය යුතුයි. නමුත් ආරක්ෂා කර ගැනීම එහිදීත් ඔහු තරමක් රිස්ක් එකක් කියනවා. අවදානමක් අරගෙන තමයි පන්දුවට පහර දුන්නේ. මොකද ඒ උඩ පන්දුවක් වශයෙන් තව පොඩ්ඩක් එහෙම වුණා නම් අවසන් කඩුල්ලත් දීලා යන්න වෙනවා ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායමට. කෙසේ හෝ ලකුණු 4ක් එකතු කරගන්නවා. නවීන් රසංක. ඒ වගේම තරගයේ උණුසුම කෙමෙන් වැඩි වෙන ආකාරයත් අපිට දක්නට ලැබෙනවා. අම්බලන්ගොඩ ධර්මාශෝක විද්‍යාලයේ අවසන් කඩුල්ල අභ්‍යාස සිටින්නේ. මෙතන පළමු පන්දු අර 30 තාමත් ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් අපි කියනවා උදෑසන වරුව පමණයි තාමත් අවසන් වූයේ. කඩුළු 9 දැවියාම මේ දෙදින තරග රටාව තුළ තරම් සුබවාදී තත්වයක් නෙමේ ක්‍රිකට් ක්‍රීඩාවේ. දෙදින තරග රටාව තුළ යම් අපි කියන බොහෝ විට අපිට හොඳ තරගයක් දැක ගැනීම හැකියාව නැත්නම් ප්‍රතිඵලයක් දැක ගැනීම හැකියාව ලැබෙනවා නම් තරගයක් තුළ හොඳයි. නමුත් ක්‍රීඩකයන් ක්‍රීඩා කරන ආකාරය ඔවුන්ගේ කුසලතාව වර්ධනය කර ගැනීම ඉතාමත් වැදගත්. මෙවැනි තරග තුලින් විශේෂයෙන්ම මහා තරගයක් ඔස්සේ.
නැවතත් ස්විප් කිරීමකට උත්සාහ කරන්නේ පන්දු ඇදිනවා මිඩ් විකට් කලාපයට එක් ලකුණයි 100 ලකුණු ලකුණක් පරාපැති මාරු 146 කඩුණන්නේ. දැන් පැතුම් මාලිත තමන් මුහුණ දෙන පළමු පන්දුවට ක්‍රීඩා කිරීමට සූදානම්. දැන් අවසන් පිටිකරුවා ඔහුගේ වගකීම නවීන් රසංක ලකුණු ලබා ගන්න අවස්ථාවට ඔහුට සහයෝගය ලබා දෙන්න. මේ තමයි සිදුවෙත්තේ ආරක්ෂාකාරීව පන්දුව පිළිගන්නවා ඇත් සමගින් 30 වෙනි පන්දු වාරයේ නිමාව දක්වනවා. ලකුණු 146යි කඩලු 9යි පන්දු වාර 30ක් අවසන්. ලකුණු 146යි කඩු 9යි පන්දු වාර 30ක් අවසානයේ දිවාරයෙන් අනතුරුව දැන් මේ යවන්නේ හරි හැටිනම් දෙවන පන්දු වාරේ මොකද කඩුළු 8 වෙනි කඩුල්ල දෙවි ගියේ දිවාරයට පෙර ආතුව ප්‍රවීණි ඒ අවස්ථාවේ විනාඩි කරනවා විනාඩි 3ක් ඉතිරිව තිබෙදී දිවාරයට විනාඩි 3ක් ඉතිරිව මේ දිවාරයෙන් අනතුරුව දෙවන පන්දුවට දෙවි ගියේ කඩුල්ල විනිසුරුන් තීරණය කරනවා විනාඩි 3ක් ඉතිරිව තිබෙදී දිවාරය ලබා ගන්න. ඒ දිවාරය ලබා ගත්තෙන් පසුව පන්දු දෙකක් ඉතිරිව තිබ්බා ඔවුන් යවමින් සිටි පන්දු වාරේ. ඒ පන්දු දෙක තමයි මුලින්ම ක්‍රියාත්මක කරේ. දැන් මේ යන්නේ හරි හැටිනම් දිවාරයෙන් පසු යවන දෙවන පන්දු වාරේ. හොඳ දඟ කැවීමක් දක්නට ලැබුණේ නැහැ පන්දුව වනිත සිල්වාගේ. වනිත තමයි පෙර කඩුල දබාගත් ක්‍රීඩකයා. නැත්නම් දිවාහරෙන් පසුව යවූ දෙවන පන්දුවෙන් කඩුලක් ලබා ගැනීමෙන් දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායමට කීර්තියක් අත් කර දුන් ක්‍රීඩකයා. දැන් කඩුල 3 ලකුණු 35කට. ධර්මශෝක විද්‍යාලයේ අවසන් බලාපොරොත්තු මේ විදිහට පිටියේ ක්‍රීඩා කරන්නේ. ඩ්‍රයිව් කිරීම පන්දු ඇදිනවා මිඩ් ඔෆ් කලාපයට 1 ලකුණක් කරා පැතිමාරු කරගන්නවා නවීන් සමගින් පැතුම් මලිත. 147 වන ලකුණ එකතු වන්නේ ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. මේ පන්දු වාර 31 වන පන්දු වාරයේ ක්‍රියාත්මක වන පැතුම් මලිත. දැන් මේ තමයි සිදුවෙන්නේ නවීන් සමගින් පැතුම් සම්බන්ධතාවය ගොඩනැගීම. නවීන් ගොස් පැතුම්ට කතා කරනවා. ඒ අනතිරුව මේ සම්බන්ධතාවය දිගටම රැගෙන ගියොත් උඹට පුළුවන් වෙයි යම් කිසි ලකුණකට අනිවාර්යයෙන් මේ පිටිකරුවන් දෙදෙනෙක් අතර sannivedanaye ඔවුන් දෙදෙනා කතා බහ කරන ආකාරය සහ ලකුණකට හුවමාරු වෙනකොට ඔවුන් sannivedanaye කරන ආකාරය ඉතාමත්ම වැදගත්. මොකද මෙවැනි අවස්ථාවක අනිවාර්යයෙන්ම වැදගත්. වනිතද සිල්වා අපි මීට පෙර පන්දු වාරයේ දුටු ආකාරයෙන් ඉලක්කයක් සහිතව පන්දු යවන ආකාරය දැනට පෙනෙන්නට නැහැ. නමුත් ඉතාමත් වැදගත්. පන්දු වාරයේ පන්දු 4ක් අවසන් 1 ලකුණක් පමණ ලබා දී තිබෙන්නේ. 4.79 දාල ලකුණු වේගයක් රඳා පවත්වාගෙන තිබුණා ධර්මාශෝක විද්‍යාලය. 2022 සුනිල මහා සංග්‍රාමයේ මේ විදිහට අද සහ හෙට දිනයන්ගේ සංවිධානයේ වෙද්දී අපිට පෙනී යනවා ජනතාව ඒ වගේම මේ ප්‍රේක්ෂකාගාරද ක්‍රමෙන් කෙමෙන් මේ තරංගයත් සමග උණුසුම් වන ආකාරය. පන්දුවේ අවසන් පන්දුව ආරක්ෂාකාරීව පිළිගන්නවා පැතුම් මලිත ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඒත් සමගින් 31 වෙනි පන්දු වාරයේ නිමයි ලකුණු 147යි කඩලු 9 ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. ප්‍රවීණ 32 වෙනි පන්දු වාරය ආරම්භ වෙනවත් සමගින් අපි අර පෙර පන්දු වාරයේදී කතා කරපු කාරණාවක් මාතෘකාවට ගන්න පුළුවන් මේ මීට පෙර අවස්ථාව බලුවාම වුන් අර sannivedanaye කියන කාරණාව තුළ තරම් හොඳ තත්ත්වයක් පෙන්වෙන්න තිබුණේ නැහැ. ලකුණක් කරා පැතිමාරු කරගෙන උත්සාහ කරා. නවීන් රසක වේගයෙන් පහරක් එල්ල කරනවා පන්දු ඇදෙන මිඩ් විකට් කලාපයට. ඩීප් මිඩ් විකට් කලාපයේ පන්දු රකින්නේ රඳවා සිටිනවා. සැබවින්ම මෙවර තිබෙන්නේ මහා අභියෝගයක්. පසුගිය අවසරේදී දේවානන්ද කණ්ඩායම ලකුණු 18ට සියල්ලම දැවී යද්දී දැවැන්ත අභියෝගයක් අබේසයි 53 වන සුනිල සංග්‍රාමයේ මේ විදියට පැවැත්වෙන්නේ.
කඩුල ආරක්ෂා කර ගනිමින් තරගේ තවදුරටත් තරඟ කිරීමට උත්සාහ කරන පිතිකරුවන් දෙදෙනා අපිට පෙනී යනවා. පන්දු යවන්නේ හසිදු ප්‍රබෝධ්. දේවානන්ද කණ්ඩායම වෙනුවෙන් උපරිම දක්ෂතාවල සිටින ක්‍රීඩකයා මේ වන විට ලකුණු 30කට කඩලු 4යි හොගේ 6 වන පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ. දෙදින තරඟයක් විශේෂයෙන් මිනිම 4ක තරඟයකදී මෙවැනි පන්දු වීමක් ඉතාමත්ම වැදගත් සහ මෙවැනි පන්දු වීමක් තුළ අපිට කියන්නට හැකියාව තිබෙනවා උපරිම දක්ෂතාවල සිටිනවකට. මෙන්න හරවා පහරක් එල්ල කරනවා පන්දු රකින්න දෙදෙනෙක් අතරින් මිඩ් විකට් කලාපයෙන් පන්දු ස්ථානගත කරනවා. එවර ෂෝට් මිඩ් විකට් සහ මිඩොන් කලාපවල පන්දු රකින්න නන්දවා සිටියා. ඔවුන් දෙදෙනා අතරින් මැනවින් පන්දු ස්ථානගත කරා ලකුණු 4යි. සුනේත් ඔබ කිව්ව කාරණේ ඔවුන් අතර මනා සම්බන්ධයක් ගොඩනගා ගන්න ආකාරය අපිට දක්නට ලැබෙනවා. තරඟේ මේවැනි අසීරු මොහොතක ඒක අත්‍යවශ්‍ය කාරණයක්. අපි පෙර සම්බන්ධතාව පිළිබඳව කතා කරද්දී මේ දෙදින තරඟ රටාව තුළ සමහරක් ක්‍රීඩකින් යම් ඔවුන්ගේ ඒ තරඟ රටාවෙන් එළිය ක්‍රීඩා කර 6 පහරවල් 4 පහරවල් වැටි වශයෙන් ලබා ගන්නට උත්සාහ කර මහ තරඟයක් අනිවාර්යයෙන්ම තමන්ගේ පාසල් ක්‍රිකට් දිවියේ වැදගත්ම දිනයක් අද දින. නමුත් තමන් තරඟයේ ක්‍රීඩා කළ යුත්තේ කෙසේද? මෙන්න මේ අතරවරේ නැවතත් අලංකාර පන්දු ස්ථානගත කිරීමක් ස්වීප කවස් කලාපයෙන් ලකුණු 4ක් එකතු කරනවා පැතුම් මලිත. දැන් පැතුම් මලිතගේ පිට ක්‍රියාත්මකයි. මැනවින් පන්දු ස්ථානගත කරා ඉවර. පොයින්ට් කලාපයේ සහ කව කලාපයේ පන්දු රකින්න රඳවා සිටියා. දෙදෙනා අතර මැදෙන් මැනවින් ස්ථානගත කිරීම ඉවර. ස්ථානගත කිරීම තමයි අපි අවශ්‍යම මොහොතක අවශ්‍ය ලකුණු රැස් කරන්න උදාහරණ 32ක් අවසන් ලකුණු 156යි කඩලු 9. පනස්තුන්වන සුනිල සංග්‍රාමය මේ විදිහට මේ දෙදින හෙට සහද දෙදින පුරාවට පැවැත්වේදී ජනතාව කෙමෙන් මේ අම්බලන්ගොඩ පුරවරේ මහා ජන ක්‍රීඩාංගණයට රැඳෙන ආකාරය අපිට පෙන්වනවා. නැවතත් පන්දුවක් පිරෙන. අද පන්දුවක් එවර වනිත සිල්වාගෙන් 33 වන පන්දුවර ප්‍රවීණිය මේ තරංගයේ සංවිධානය වෙනකොට පාසල් දෙකේ සම සංවිධානයද නැත්නම් මෙවර වෙන එක් පාසලක් විසින් සංවිධානය කරන තරඟාවලියද මේ? නැහැ සුනේත්. අපි වාර්ෂිකව එක් පාසලක් සංවිධානය කරනකොට ඊළඟ වසර සංවිධානය කරන්නේ අනිත් පාසල. මේ විදිහට සුහදත්වයෙන් තමයි මේ කටයුතු සංවිධානය කරන්නේ. එතකොට මෙවර දේවානන්ද විද්‍යාලය තමයි සම්පූර්ණ සංවිධාන කටයුතු කරන්නේ. ධර්මශෝක විද්‍යාලය ඒකට සහයෝගය දෙමින් ඒ සත්කාරකත්වයට සහයෝගය ලබා දෙන ආකාරය තමයි අපිට මෙවර දක්නට ලැබෙන්නේ. ලකුණු 157යි කඩලු 9යි. අවසන් කඩලු වෙනුවෙන් ලකුණු 16ක සම්බන්ධතාවයක් ගොඩනැගී තිබෙනවා. ඉවර පිටිනේ තරමක් ඉවත යන පන්දුට පෙරලා පහරක් එල්ල කරන්න උත්සාහ කරත් සාර්ථක නැහැ. කඩලු රකින්න ක්‍රීඩකයා පන්දුව රැක ගන්නවා. ලකුණක් ලබා ගැනීමට අවස්ථාව ලැබෙන්නේ නැහැ. කෙමෙන් තරගේ උණුසුම වැඩි වෙන ආකාරය තමයි අපිට දක්නට ලැබෙන්නේ. තරඟකාරීත්වයට එහා ගිය සහෝදරත්වයක් මේ තනතිල්ල මත අපිට මෙලෙසින් දර්ශනය වෙද්දි මතක් කළ යුතුයි. වසර 6කට පසුවයි නැවතත් මේ සුනිල වසන්තය අම්බලන්ගොඩ පුරවරයට පැමිණෙන්නේ. 33 වන පන්දු වරේ නෙමෙයි ලකුණු 157යි කඩලු 9යි ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. විකට් 9ට ලකුණු 157යි. නැවතත් ආරම්භ වෙනවා 34 වන පන්දු වාරය. නවීන රසංග සමගින් පැතුම් මලිත තමත් හොඳින් අවසන් කඩුල්ල වෙනුවෙන් තමන්ගේ රාජකාරියට කරමින් සිටින පිටිකරුවන් දෙදෙනා 34 වන පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ. මෙන්න මා පෙර සඳහන් කළ කාරණාව. නමුත්
ලකුණු 6ක් අවදානමක් සහිතව ඔහු පන්දුවට පහර දෙන්නේ. මොකද අවසන් කඩුල්ල රැක ගැනීමේ අවශ්‍යතාවය නවීන රසංග තුල තිබෙනවා. ඒත් ඔහු වේගෙන් ලකුණු රැස් කරගෙන සුනිත ක්‍රීඩාව මෙයයි ක්‍රීඩාව අභියෝගය ඒ වගේම අසීරු අවස්ථාවකට එළඹීම මේ ක්‍රීඩාවේ දේවල්. නමුත් ක්‍රිකට් ක්‍රීඩාවේ සැලසුම් දියත් කිරීමත් ඉතාමත් වැදගත්. අනිවාර්යයෙන්ම. නමුත් මේ මොහොතේ අභියෝගයක් ධර්මාශෝක කණ්ඩායමට ගණීමට සිදු වෙනවා. අනිවාර්යයෙන්ම මොකද ලකුණු රැස් කර ගැනීම ඉතාමත් වැදගත්. නමුත් මේ මොහොතේ අවසන් කඩුල්ල තුල මේ පිටිකරුවන් දෙදෙනා වැඩි ලකුණු සංඛ්‍යාවකට යාම වැදගත් වෙනවා. මොකද තවමත් පළමු දිනේ දිවාහාරය අවසන් වී පන්දු වර 3ක් පමණයි ක්‍රියාත්මක වී තිබෙන්නේ. ඔව්. කෙටි පන්දුවක් යොමු කරන තරමක් පන්දුවේ වේගය වැඩි කරන අවස්ථාවේදී හසිඳු ප්‍රබෝධ් ඔහුගේ 7 වන පන්දු වරේ ක්‍රියාත්මක කරන්නේ ලකුණු 44කට කඩලු 4යි. සැබවින්ම දෝලනාත්මක තරංගයක් දැන් කෙමෙන් උණුසුම වැඩි වෙන ආකාරය තමයි අපිට දක්න ලැබෙන්නේ. තවත් පන්දුවක් කඩුල රැක ගනිමින් හොඳ පිතිකරණයක යදන ආකාරයත් අපිට දක්නට ලැබෙනවා. දැන් ඔහුගේ සැලසීම යුත්තේ මේ පන්දු වරට ඔහු ලකුණු 6ක් ලබා ගත්තා. දැන් ආරක්ෂා වීම වැදගත්. ඔහු ලකුණු රැස් කරගෙන තිබෙන්නේ. එවර පිටින් සැහැණිපත යන පන්දුවක්. පිතිකරුවාට කිසිදු බාධාවක් නැහැ. එවැනි පන්දු වලින් පිතිකරුවා ඉල්ලලා පන්දුව කඩුලට දාගත්තොත් හරි නැත්නම් අනවශ්‍ය පහරකට ගිහලා දැවී ගියොත් හරි වෙන්නේ ඇරෙන්නේ. පන්දුවේ අවසන් පන්දුව ඉතිරිව තිබෙන්නේ ක්‍රියාත්මක කිරීම. පන්දු 4යි. තවත් පන්දු දෙකක් තිබෙනවා. අලංකාර ස්ලොක් සුහිපාර පන්දුව මිඩ් විකට් කලාපයට ඉහළින් ලකුණු 6ක් වාර්තා කරනවා නවීන් රසංග. දැන් මේ පන්දුවාරය ලබා ගන්නා දෙවන 6 පහර ඒ පන්දුවත් සමගින් පන්දුවාරය නිමා වෙනවා. ලකුණු 169යි කඩුළු 9යි පන්දුවාර 34ක් අවසන්. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. ලකුණු 169යි කඩලු 9යි පන්දුවාර 34ක් අවසානයේ 6 පහර දෙකකින් පෙර පන්දුවාරය පිළිගත්තා. නමුත් අපි බලමු තමත් හොඳයි නවීන රසංග අවසන් පිටිකරුවෙක් සමගින් මේ ආකාරයෙන් ලකුණු රැස් කිරීම. ඒ වගේම මතක් කළ යුතුයි නවීන රසංග කියන්නේ වසර 3ක අත්දැකීම් පාසල් සුනිල මහා සංග්‍රාමයේම වසර 3ක තව වසර කීයක් ක්‍රීඩා කරන්න පුළුවන්? ඔහුගේ මේ අවසාන වර්ෂය. ඔහු මේ වර්ෂයෙන් පසු සුනිල සංග්‍රාමයට සමු දෙනවා. අවසන් මහා තරඟයේ උඩි තමත් තරඟ වැදගත්. ෆුල් ටොස් පන්දුවක්. ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් නැහැ. මීඩෝන් කලාපේ පන්දුරක් ඉන්නේ රඳවා සිටිය අවස්ථාවේදී. පසුපාදයට ගොස් හරවා පහරක් එල්ල කරන්නට ඔහු සැරසුනේ. නමුත් වානිත දිසිල්වා පන්දුවේ තම මැනවින් යොමු කරා පිටේ ඉන්නට ඉවතින් පන්දුව යොමු කරේ. තරගකාරීත්වයට එහා ගිය සහෝදරත්වයක් මෙලෙසින්. ඒ වගේම මතක් කළ යුතුයි අවසන් කඩුල සඳහා සම්බන්ධතාවය ලකුණු 28ක්. තරගයේ උණුසුම මෙලෙසින් කෙමෙන් වර්ධනය වෙද්දී අපි බලමු අවසන් කඩුල්ල මෙලෙසින් අවසන් කඩුල්ල සඳහා තවත් කොපමණ ලකුණු සංඛ්‍යාවක් වාර්තා කිරීමට හැකි වේවිද කියලා. මේ සූදානම් වන්නේ පිටිකරුවාට පීඩනය යොමු කරන්නට. ධර්මාශෝක විද්‍යාලයේ පිටිකරුවාට පීඩනය යොමු කරන්නට සූදානම් වන්නේ ඒ අපි කියනවා සිලි පොයින්ට් සිලිමිඩෝන් ලොංග් ලෙග් මේ ක්‍රීඩකයන් කැඳවන්නට තමයි උත්සාහ කරන්නේ. එවිට පිටිකරුවා තරමක් චකිතයට ලක් වෙනවා. ඔහුට පහරක් යන්නට නැත්නම් පිත්තේ වැදී යන පන්දුව බොහෝ උඩ පන්දුවක් බවට වන්නට හැකියාව තිබෙනවා. ඉතින් මෙවැනි තත්වයන් නිසා පිටිකරුවා චකිතයට පත්වන්නට ඉඩ තියෙනවා. නමුත් සිදුවිය යුත්තේ දැන් ලකුණු 28ක සම්බන්ධතාවයක් මොවුන් දෙදෙනා ගොඩනගා අවසන්. මේ සම්බන්ධතාවය කොයි ආකාරයෙන් ඉදිරියට ගෙනියන්නේ පැතුම් මලිතගේ සම්පූර්ණ වගකීම Taman කඩුල්ලේ රැඳී සිටියොත් නවීන් රසංගට ලකුණු ලබා ගන්න පුළුවන්. අම්බලන්ගොඩ මොනවටද ප්‍රසිද්ධ?
රූකඩ ඒ වගේම මුහුදු තීරය හරි සුන්දරවත් මුහුදු තීරයකට ලකුණු 169යි කඩු 9 ප්‍රවීණ මේ තියෙන ලකුණු සටහන සෙනිත හැලඹගේ ලකුණු 42යි පන්දු 54කදී වැඩිම ලකුණු ලාභියා. ඊට අමතරව හසිත රාජපක්ෂ ලකුණු 33ක් ලබා ගත්තා. මලිත්ත මෙන්ඩිස් ලකුණු 22ක් ලබා සිටි දෙවි ගියම හිතන්නේ ඌ රමේෂ් මෙන්ඩිස්ගේ සොහිරා. ඔව් අනිවාර්යයෙන්ම. නවීන් රසංග දැන් නොදෙවි ලකුණු 26ක් පැතුම් මලිත ලකුණු 8ක් නොදෙවි ක්‍රීඩා කරනවා. මලිත මෙන්ඩිස් දම්සොවේ ඊළඟ බලාපොරොත්තුවක් රමේෂ් මෙන්ඩිස් වැනිම ජාතික තලයේ ක්‍රීඩකයෙක් බවට පත්වේවි කියා. සේවනවා නම් ශ්‍රී ලංකා අපි කියන්නේ වැඩි වශයෙන් මේ පාසල් ක්‍රිකට් තුලින් සිදුවිය යුත්තේ ජාත්‍යන්තර ජාතික මට්ටමට ක්‍රීඩකින් බිහි කිරීම. අපිට පෙර සඳහන් කරාසෙම දැන් බලන්න ක්‍රීඩකයා වටේ ක්‍රීඩකින් 4 දෙනෙක්. පිටිකරුවා වටේ ක්‍රීඩකින් 4 දෙනෙක්. සැහැණ පීඩනයක් පිටිකරු ලබා දෙනවා. ස්ලිප් ක්‍රීඩකයෙක් එතකොට සිලි පොයින්ට් එතනේ ක්‍රීඩකින් 4 දෙනෙක් 5 දෙනෙක් පීඩනය යොමු කරනවා. 1 2 3 4යි 4 දෙනෙක් අන්න තව දැන් ක්‍රීඩකයෙක් ලොන් ලෙග් කලාපයට කැඳවනවා. හොඳ සැලස්මක් සහිතව දේවනන්ද විද්‍යාලයේ ක්‍රීඩකින් දැන් මේ පන්දු යවන්නේ. අවසන් කඩුල්ල උන්ට දැන් ඔවුන්ටත් මේ හිසරදයක් අවසන් කඩුල්ලට ලකුණු 28ක් ලබා ගන්නවා කියන්නේ ඔවුන්ටත් මේ තරමක් හිසරදයක් වී තිබෙන්නේ. තිස්පස් වන පන්දු වාරයේමයි ලකුණු 169 කඩු 9 ධර්මාශෝක විද්‍යාලය කන්නේ. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. කඩුළු 9ක් බිඳ වැටි ලකුණු 169ක් ධර්මාශෝක කණ්ඩායමට. ඒ වගේමයි නවීන් රසංග පන්දු 31කදී ලකුණු 26ක් වාර්තා කරද්දී පැතුම් මලිත පන්දු 18කදී ලකුණු 8ක් වාර්තා කිරීමට හැකි වී තිබෙනවා. ආරම්භ වුණේ 36 වන ඕවරය. විශේෂයෙන්ම අපි කතා කරොත් වේග පන්දු යන මේ මාලිත මිතිල ප්‍රනාන්දු කැඳවා තිබෙනවා වේග පන්දු යන වශයෙන් පන්දු යවුම් සඳහා පන්දු වර 5යි නිලකුණු පන්දු වර නැහැ. ලකුණු 22යි හොට කිසිදු කඩුල්ලක් නැහැ. නමුත් ඔහු දැසනවරු ඉතාමත් හොඳින් පීඩනය යොමු කර පිටිකරුවන්ට ඒ ඔස්සේ දග පන්දු යන පැමිණ ඒ පීඩනයත් සමගින් කඩුළු දවා ගැනීමට සවත් වුණා. කෙමෙන් පිටිකරුවන්ට පන්දු වර 5ක් ක්‍රියාත්මක වුණා. කෙමෙන් පිටිකරුවන්ට පවතින පීඩනය වැඩි වෙන ආකාරය තමයි අපිට දක්න ලැබෙන්නේ. පන්දේ මේ වෙනසක් සිදු කරමින් මේ වේග පන්දු යන්නක් කැඳවන්නේ. දැන් ලකුණු ලබා ගැනීම මේ වේගය 4.8 එකක් වශයෙන් රඳා පවත්වාගෙන තිබෙනවා. මේ දෙදින තරඟ රටාව තුළ මේ ලකුණු 4.8 එක කියන්නේ ඉතාමත් හොඳ ලකුණු ලබා ගැනීම මේ වේගය. ඩ්‍රයිව් කිරීමේ වර සාර්ථක එක්ස්ට්‍රා කව කලාපයට පන්දු ඇදී පන්දු රැගෙන බාර කරන එක ලකුණයි. දේවානන්ද කණ්ඩායමේ පන්දු රැකීම යම් තාක් දුරට ප්‍රබල කරමින් ඒ හතරේ සීමාව සඳහා ළඟා වීමට නැවතුණා. විශේෂයෙන්ම ප්‍රවීණ අපි උදෑසනවරු දුටු ආකාරයෙන් උඩ පන්දු ගිලී ගියා වුණ නැතින එතකොට හතරේ පහරවල් ගිලී ගියා මේ මෙවැනි තත්වයන් උඩ ඔවුන් යම් තාක් දුරට ඔවුන්ගේ වැරදි හදාගෙන තිබෙනවා අවසන් පන්දු වර කිහිපෙක. විවාහාරයෙන් පසු ඔවුන්ගේ සාකච්ඡාවෙන් ඒ දේවල් වලින් අනතුරු වෙන්නට පුළුවන්. හොඳ පන්දුවක් එවර. තාමත්ම හොඳ පන්දුවක්. ප්‍රවීණ මේ පාසල් දෙකම මිශ්‍ර පාසල් වශයෙන්. ඔව් අනිවාර්යයෙන්ම පාසල් දෙකම මිශ්‍ර පාසල්. කාන්තා ක්‍රිකට් පිළිබඳව කාන්තා ක්‍රිකට් ධර්මාශෝක විද්‍යාලයේ මා දැනුවත්ව පවතිනවා. දෙවනන්ද විද්‍යාලයේ පවතිනවාද කියන හරි දැනුවත් වීමක් නැහැ. ඒක නිසා ප්‍රකාශ කරන්න බෑ. කෙසේ වෙතත් මේ වගේම ඒ ක්‍රීඩාත් ඉදිරියට තව දුරටත් ප්‍රගුණ වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. තාමත් හොඳ පන්දුවක් පිටින් තරමක් ඉවතන පන්දු ආරක්ෂාකාරීව පැතුම් මරිත පිළිගන්නේ ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. මිතිල ප්‍රනාන්දු තමන්ගේ හැවෙන පන්දු වර ක්‍රියාත්මක කරනවා. පාසල් දෙකෙන්ම කාන්තා කණ්ඩායම් දෙකකුත්
බිහි වුණා නම් තව මහා තරගයක් නැරඹීමේ අපිට නුදුරු අනාගතයේදී එවැනි කාන්තා සුනිල මහා සංග්‍රාමයක් නැරඹීමට ලැබී. තවත් එක් පන්දුවක් මේ පන්දුව ඇතුළතදී ඉතිරිව තිබෙනවා ක්‍රීඩා කිරීමට. නවීන් රසංග ඔහු තමයි දැන් ධර්මාශෝක විද්‍යාලය කණ්ඩායමේ බලාපොරොත්තුව බවට පත් වී තිබෙන්නේ. ඔහු ලකුණු අතරට කොයි ආකාරයෙන් පැමිණෙනවද කියන කාරණාව ඉතාමත්ම වැදගත්. තිස්හය වන ඕරේ පන්දුවාරයේ අවසාන වෙදී විකට් 9කට ලකුණු 170ක් ධර්මාශෝක කණ්ඩායම රැස්. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩට හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත. ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091595903. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla. ලකුණු 170යි කඩු 9 පන්දුවාර 36ක් අවසානයේ ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම අවසන් කඩුල්ල වෙනුවෙන් තමත් හොඳින් මේ අවසන් පිතිකරුවන් දෙදෙනා ලකුණු රැස් කරමින් සිටින්නේ. නවීන් රසංග සමගින් පැතුම් මලිත ලකුණු 30ක සම්බන්ධතාවයක් ගොඩනගනවා. මේ තමත් වැදගත් නැත්නම් වුන් ලකුණු 150 සීමාවට යන්නට තරමක් අවධානමින් සිටී. එවර තරමක් කඩුල්ල තුලට එන පන්දුවට ස්ලොක්ස් විපහාරක් එල්ල කරන්න උත්සාහ කරා පිටේ පිටත අග්‍රයේ දෙවටන පන්දුව ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. කෙසේ වෙතත් පන්දු 34කදී නවීන් රසාංග ලකුණු 27ක් ලබා ගැනීමටත් පන්දු 22කදී ලකුණු 8ක් ලබා ගැනීමට පැතුම් මාලිත ක්‍රීඩකයා සමත් වී තිබෙනවා. හොඳ පන්දුවක් කිලීමක් කරනවා විනිසුරුතුමාගෙන්. නමුත් තරම් සාර්ථක කිලීම බවට විනිසුරුතුමන් සඳහන් කරන්නේ නැහැ. මේ විදුර ප්‍රසාද් විනිසුරුතුමන් අද ඒකාන්තයක ප්‍රධාන විනිසුරුතුමන් වශයෙන් කටයුතු කරනවා. අනෙත් අන්තයේ සිටවා රෝහිත කොට්ටහච්චි විනිසුරුතුමන් මේ තාමත් හොඳින් පන්දුව ගුවනට මුසු කරනවත් සමගින් පිටේනින් ඉවතට දකුණු පිටකරුවාගේ පිටේනින් ඉවතට පන්දුව දඟකවනවා වනිදි සිල්වා. එවර ඉහළින් පහරක් එල්ලවනවා. උඩ පන්දුවක්ද නෑ. ලකුණු 4ක් ලකුණු 4ක් විදුර ප්‍රසාද් විනිසුරුතුමන් සටහන් කරද්දී තවත් ලකුණු 4ක් නවීන් රසංගගේ පෞද්ගලික ලකුණු සටහනට එකතු වෙනවා. ඒ ලකුණු 4 සැබවින්ම මෙවන් මොහොතක එවන් පිතිකරණයකට සූදානම් වීම සැබවින්ම අභියෝගයක්. ඒ වගේම ඒ ලබා ගන්න අවදානමක්. සේවතත් උත්සාහ කරනවා දේවානන්ද කණ්ඩායමත් කෙසේ හෝ මේ අවසන් කඩුල්ල බිඳ දැමීමට. ප්‍රවීණය අපි කතා කරොත් හොඳ ප්‍රේක්ෂක ජනකායක්. අපි කියන්නේ පාසල් වල සිසුන්ට අමතරව අපි දකිනවා ගුරුවරු, එතකොට ආදි ශිෂ්‍යයන් ඉතාමත්ම හොඳ ප්‍රේක්ෂක ජනකායක් අපිට මේ තරගය සඳහා දකින්නට ලැබෙනවා. දම්සෝවට ඒ වගේම දේවානන්ද විද්‍යාලයට මේ හැම පාසල් දෙකටම ආදරය කරන බොහෝ දෙනෙක් අද මේ සුනිල මහා සංග්‍රාමයට පැමිණෙනවා ඇති. මතනේ මේ ඔබ අර පෙර සඳහන් කරපු කාරණාව ඉතාමත් වැදගත්. වසර 6කට පසු මේ පාසල් දෙකේ ගමට තරගය නැවත රැගෙනීමට හැකියාව ලැබීමම ලොකු ජයග්‍රහණයක්. මේ ප්‍රේක්ෂක ජනතාවට කිසිදු බාධාවකින් තොරව මේ තරගය නැරඹීමේ හැකියාව ලැබිලා තියෙනවා. ඒ නිසා ඒ නිමාව දක්වන 37 වන පන්දුවාරය ලකුණු 174යි කඩලු 9යි ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla.
කඩුළු 9 බිඳ වැටි ලකුණු 174ක් ධර්මාශෝක විද්‍යාලය හිමි කරගනිද්දී පන්දු 39කදී ලකුණු 36ක් රවට්ටා කරනවා නවීන් රසාංග. එවැගේම පන්දු 22කදී ලකුණු 8ක් පැතුම් මලින්ත ක්‍රීඩකයා විසින් ලබාගෙන තිබෙනවා. ලකුණු 174න් මම හිතන්නේ වැඩි වගේ මං කියන්නට කැමති අවසන් කඩුවෙන් ලබාගත් ලකුණු 33ට මං වැඩි ගෞරවයක් දෙන්න. මොකද මේ අවසන් පිටිකරුවන් දෙදෙනා තනිත් පිටිකරුවන් වගේ කලබලයක් අනවශ්‍ය කලබලයක් ඇති කරගත්තා නම් ඔවුන්ට මේ ලකුණු 170 සිහිනයක් බවට වන්නට තිබුණා. හොඳ පන්දුවක් එවර මිතිල ප්‍රනාන්දුගෙන් පන්දුව තරමක් උත්සාහ කරන කඩුල තුලට දෝණය කරනවා. නමුත් පිටින් නිවතයි පන්දුව ගමන් කරේ. ඔව් සුනිත ඔබ පෙර කී කාරණයට එකතු කළ යුතුයි. ඇතම් ක්‍රීඩකයෝ ලකුණු කිසිවක් ලබා ගැනීමට නොහැකිව දැවී යදී අවසන් කඩුලට මෙවන් සබඳතාවයක් ගොඩනැගීම අතිශයම අභියෝගයක්. කඩලු එකවර එක පිට එක බිඳ වැටෙන මොහොතක ප්‍රවීණ විශේෂයෙන් අපි ගත්තොත් අපි දිවාහරෙන් පසු එවූ දෙවන පන්දුවෙන් කඩුල්ලක් දැවී යනවා කියන්නේම පීඩනය ගොඩනගෙනවා ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. නමුත් එවැනි පීඩනයක් තුල මේ අවසන් පිටිකරුවා පැමිණ නවීන් රසංගට ලබා දෙන සහයෝගය ඉතාමත් වැදගත්. විශේෂයෙන්ම අපි බලමු මේ පැතුම් මලිත පන්දු 25කදී ලකුණු 8යි. ඔහු උත්සාහ කරා. ඔහු අතරේ පහරවල් දෙකක් ලබාගෙන ලකුණු 8ක් ලබා ගත්තා. නමුත් අපි කතා කරන්නේ ඔහුගේ ලකුණු 8 පිළිබඳව මේ නවීන් රසංගට ලබා දෙන සහයෝගය පිළිබඳව. ලකුණු 33ක සම්බන්ධතාවයක් අවසන් කඩුල සඳහා. තවත් පන්දුවකට සූදානම්. හොඳ පන්දුවක් එවර කඩුල කෙලින් පන්දුව පැමිණෙන ආරක්ෂාකාරයෝ පන්දුව පිළිගන්නවා පැතුම් මලිත. ඔහු ලොකු කලබලයක් පෙන්නුම් කරන්නේ නැහැ. ඔහුගේ උත්සාහය මේ ප්‍රවීණ මේ කොහෙද? ප්‍රදීපාගාරය අසල. ප්‍රදීපාගාරය කියලා පෙන්න මේ සම්බන්ධතාවය ගොඩනගන ආකාරය දෙවන කඩුල සඳහා ලකුණු 39ක්, තුන්වන කඩුල සඳහා ලකුණු 48ක්. ඉන්පසුව බලන්න ලකුණු 17යි, 8යි, 0යි. නැවතත් මලිත් වෙන්ඩිස් අර ලකුණු 22ක් වේගෙන් ලබාගත් අවස්ථාවේ ලකුණු 28ක සම්බන්ධතාවයක් ගොඩනගන. මෙන්න එවර පිටේ පිට දාග්‍රේ පන්දුව දවටාගෙන මෙන් හතරේ පහරක් කෙල්ල කරනවා. ලකුණු 4යි ඒ ෆයිනල් තර්ඩ් මෑන් කලාපයෙන් පන්දු ස්ථානගත කරන්නේ. අවසන් කඩුල්ල සඳහා එවන් ලකුණු ප්‍රතිශතයක් වාර්තා කිරීමට රහස ඒ සබඳතාවය අපි නැවත වතාවක් තනතිල්ල මත දැක්කා. පන්දුව තරමක් කෙටි පන්දුවක් වශයෙන් ඉහළට පිළිෙනවා. පන්දුව පිටේ අග්‍රේ වැදෙමින් තර්ඩ් මෑන් කලාපයේ දෙබරත් පමණයි ක්‍රීඩා පිළිවෙලට වන්නේ. පන්දුව හතරේ සීමාව සොයා ගන්නවා. ලකුණු 178යි කඩලු 9. පන්දුවේ අවසන් පන්දුව හොඳ පන්දුවක් ආරක්ෂාකාරයෝ පන්දුව පිළිගන්නවා පැතුම් මලිත. ඒත් සමගින් 38 වන පන්දුව ආරෙණිමයි ලකුණු 178යි කඩලු 9 ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම. ජාතික කණ්ඩායමට ක්‍රීඩකයන් 27ක් තිලෙන කළ නෙල්සන් මෙන්ඩිස් මහතා මම යෝජනා කරනවා අපේ දෙමව්පියන් ක්‍රිකට් භාණ්ඩ ගන්න ඕනේ නම් යන්න එකම තැන තමයි ලසන්ත අමරසිංහ මහත්මයාගේ චාන්ස් ස්පෝර්ට්ස් ආයතනයේ හොයන්නේ. හොඳ සම්බන්ධතාවයක් අවසන් කඩුල්ල වෙනුවෙන් මේ පිටිකරුවන් යුගල නවීන් සමග පැතුම් දාර්ශනික ස්ක්වයර් ඩ්‍රයිව් පහරකින් ලකුණු 4ක් එකතු කරගන්නවා. එදාමත් මනරම් මයුර මේ තමයි අපි හැමදාමත් කියන්නේ මේ ක්‍රිකට් ක්‍රීඩාවේ මේ අවසන් පිටිකරුවන් වුණත් හිතන්නට ඕන Tamanට වුණ සම්බන්ධතාවයක් ගොඩනැගුවොත් ලකුණු තම කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ඉහළ යන්නට හොඳ අවස්ථා තිබෙනවා. කිසිම අවස්ථාවක අනවශ්‍ය පාරවල් වල යන්නේ නැතුව තවත් කඩුළු තමන් සතුව තිබෙනවා කියන හැඟීමෙන් ක්‍රීඩා කිරීම තමයි වැදගත් වන්නේ. මේ වන විට පැතුම් 12ක් ඉහළින්මයි මෙවරත් ගුවන් මාර්ගයක් තෝරගන්නේ. ඉහළින්ම පන්දුව ලකුණු 6ක් එකතු වෙනවා. ඒ ලකුණු 6 සමගින් දැන් මුලවන සංඛ්‍යාව 188ක් දක්වා ඉහළ යනවා. ඒ සමගම තවත් ධර්මාශෝක විද්‍යාලයේ මාධ්‍ය කවෙන් අපේ පාසල් දරුවෙක් එකතු වෙනවා. ඒ සෙනිරි සුබ මධ්‍යහනක් වේවා. මම හිතන්නේ මේ වෙන ලකුණු 188යි කඩුව 9ක් දැවි ධර්මාශෝක විද්‍යාලයේ පන්දුවට පහර දෙනවා. ක්‍රියාත්මක වන සෝදානම් පන්දු වාරයේ තෙවන පන්දුව වනිත සිල්වා පන්දුවෙන්
ඉෂාන් ලකුණු බිඳුවකට දෙවි කියන පස්සේ හොඳ සම්බන්ධතාවයක්. ෆුල් ටොස් පන්දුවක් මේ අවස්ථාවේදී යොමු කරනවා වනිත සිල්වා. පන්දුව තින් ගෙලෙහුණත් ලකුණක් කරා පැතිමාරු කිරීම සිදුවන්නේ නැහැ ක්‍රීඩකයන් දෙදෙනා අතර. මෙන්න විට ලකුණු 47ක හොඳ සම්බන්ධතාවයක් ඉදලාගෙන තිබෙනවා නවවන කඩුවල වෙනුවෙන් නවීන් රසංග සහ පැතුම් මලිත. ඔව් තවත් යෝක පන්දුවක් යොමු කරනවා වනිත් සිල්වා. මෙවර පසුපාදයේ ට්‍රයි පහරේ දැම්මත් දුරල පන්දු රැකීමක අවස්ථාවේදී නතර කර නමුත් මට ක්‍රීඩා පිටියේ කිසියම් කඩතුළු ස්ථානයේ පන්දු වැදී වෙන්නේ මාර්ගය වෙනස් වෙනවා. හොඳයි. ලකුණු 4. නවීන රසංග පන්දු 43 පන්දු 44කට ලකුණු 45ක් ලබා ගන්නවා මේ අවස්ථාවේදී. තම අර්ධශතය සඳහා තවත් ලකුණු 5ක් පමණ අවශ්‍ය වන්නේ නවීන රසංග. මේ මොහොතේ තමත් හොඳ සම්බන්ධතාවයක් යොදාගෙන තිබෙනවා නවවන කඩුල්ල වෙනුවෙන්. විශේෂයෙන් මතක් කළ යුතුයි දිවාහාරයේ ප්‍රථමයෙන් ලකුණු 141කට කඩලු 8ක් දෙවි ධර්මාශෝක විද්‍යාලය අසිරු අඩියකින් තවත් පන්දුවක් යොමු කරනවා. ෆුල් ටොස් පන්දුවක් මේ අවස්ථාවේදී යොමු කරනවා වනිත් සිල්වා. ඒ සමගම 39 වෙනි පන්දුව අරගෙන 192යි කඩු ළමයා. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල් පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. අවසන් ගඩොල්ලේ සම්බන්ධතාවය ලකුණු 52ක් සෙන්රුව. ඔව් මිලගඩ පන්දුව සූදානම්. ඉතාමත් ආරක්ෂාකාරී පහරක් යොමු කරනවා නවීන රසංග. නවීන රසංග මේ වෙන විට පන්දු 46කදී ලකුණු 46ක් ලබාගෙන තිබෙනවා. මේ වෙන විට ලකුණු 52 ඉතාමත් හොඳ සම්බන්ධතාවයක් යොදාගෙන තිබෙනවා නවවන කඩුවල වෙනුවෙන් නවීන රසංග සහ පැතුම් මලිත. සම්බන්ධතාව වෙනුවෙන් නවීන රසංග ලකුණු 40ක්. තමත් හොඳින් පන්දුවේ පිත්තේ මොහොත හරවමින් පොයින්ට් දෙසට යොමු කරන්නේ. එතෙම මේ දක්වා වැඩිම ලකුණු ලබා සිටියේ සෙනිත හැලඹගේ 42ක්. දැන් ලකුණු 46ක් ලබාගෙන නවීන් රසංග ඒ වැඩිම ලකුණු ලාභියා බවට පත් වී තිබෙනවා. මම හොඳ පිටියන බෑග් දියත් කළ දෙවෙනි අවසන් පිටිකරුවන්ද අවසන් කඩලු 9ක් දෙවිත් සිටියදී මේ ආකාරයකට තරඟය යම් හොඳ ඔසවා තැබීමක් සිදු කරනවා නවීන රසංග සමගින් පැතුම් මලිත. ඔව් තවත් ආරක්ෂාකාරී පහරක් නවීන රසංගගෙන්. පස්වෙනි කඩුල 113 දී 6 වෙනි කඩුල 113 දී 7 වෙනි කඩුල 113 දී ඊට පස්සේ 8 වෙනි කඩුල 141 දී 9 වෙනි කඩුල 141 දී එතෙන් සිට අකණ්ඩ සම්බන්ධතාවයක් ලකුණු 52ක් මේ නවීන් සමග පැතුම් හොඳ පැතුමක් ප්‍රාර්ථනා කරගෙන තිබෙනවා තම කණ්ඩායම වෙනුවෙන්. ඔව් අලංකාර ඩ්‍රයිව් කිරීමක් කවර්ස් කලාපය ඔස්සේ නමුත් ක්‍රීඩකයා රැක ගන්නවා. එසත දෙක ලකුණක් පමණයි. පන්දු රැකීමේ දුර්වලතාවය මත තවත් ලකුණ ලබා ගන්නට බැරි වුණා. කවන්නේ කොහොමද දෙක ලකුණයි. දෙන කණ්ඩායම හොඳ ගෞරවාන්විත ස්ථානයකට අරන් ගිහලා තියෙන අවසන් පිටිකරුවන් දෙන විශේෂයෙන්. මෙන්න ලකුණු 194ක් ලබාගෙන තිබෙනවා. තවත් ආරක්ෂාකාරීව පහර දුන්නා පැතුම් මලිත. මතන පන්දුව ගිලිහුණා ක්‍රීඩකයා ඇති නමුත් ලකුණක් කරා මාරුවීමක් සිදුවන්නේ නැහැ. හැලඹගේ මානස ඉතා හොඳින් සම්බන්ධතා දෙකක් ගොඩනැගුවා. ඉන් අනතුරුව හැලඹගේ හසිත රාජපක්ෂ සමග හොඳ සම්බන්ධතාවයක් ගොඩනැගුවා. දැන් මේ අවසන් පිටිකරුවන් දෙන පැතුම් නවීන් සමග හොඳ අර්ධශතක සම්බන්ධතාවයක් ගොඩනගාගෙන තිබෙනවා.
හොඳයි පන්දුවර 40ක් නෙමයි ලකුණු 194යි කඩලු 9යි ධර්මාශෝක විද්‍යාලය කණ්ඩායම. තමත් ඔබට පේනවා ඇතින් නිල් වන්න අහස් කුසක් දිස්වන්නේ ආසන්න වර්ෂාවක තර්ජනයක් නැහැ. ඒ කොහොමදත් අම්බලන්ගොඩ පුරවරය ගැන කතා කරද්දී සෙනුරු මේ සමන අපි දන්නා සංචාරක ව්‍යාපාර මේ නිල් වන්න ආස්කුස අපේ කැමරා ශිල්පීන්ගේ ග්‍රහණයට හසු වෙන ආකාරය එකම දජ ලෙල දෙනවා ධර්මාසෝක දේවානන්ද දජ තමත් සාඩම්බර විලාසයෙන්. ඒක මේ අම්බලන්ගොඩ පුරවරය ගැන කතා කරේ සංචාරකයන්ට හොඳ සංචාරක ගමනාන්තයකින් හඳුන්වනවා. විශේෂයෙන්ම අම්බලන්ගොඩ වෙරළ තීරය මම හිතන්නේ තාමත් හොඳ සංචාරක ගමනාන්තයක් බවට පත් වෙලා තිබෙනවා. ඉතින් මම හිතන්නේ හේතුවෙන් අම්බලන්ගොඩ සංචාරක කර්මාන්තය වගේම හෝටල් ව්‍යාපාරය මේ වගේ බොහෝ කර්මාන්තයන් ශ්‍රේෂ්ඨයන් රසක් නංවා තිබෙන මේ අවස්ථාවට පිට. මේ දේවදවල් දජ ලෙල දෙන ආකාරය ඉහළ මාලේ එකම අපි වගේ ඇදින්න රූකඩ අපි වගේ ඇදින්න රූකඩ වල ප්‍රසිද්ධ අම්බලන්ගොඩ රෝකඩ වලට වගේම වෙස් මුහුණු වලටත් අම්බලන්ගොඩ ප්‍රසිද්ධියක් උසුලනවා. මෙන්න ඈතින් ආකාශයේ බලාකුළු තිබුණත් ආසන්න තර්ජනයක් නැහැ අපේ කැමරා ශිල්පීන්ගේ දක්ෂ කැමරා කෝණයන්. මේ දේවානන්ද විදුහල් සිසුවෙන් එකම ලසින්දු ලක්ෂාන් නව පන්දයාරය ආරම්භ කරනවා. මතනය වයිට් පන්දුවක් යොමු කරනවා. ඒකම මෙම ක්‍රීඩා පිටියේ තනතිල්ල සකස් කරන මහත්මයා ගැන කතා කළ යුතුයි. සහන් සංකල්ප ඔහු ඉතාමත් හොඳ තනතිල්ල සකස් කරලා තිබෙනවා. අපි ඔහු තාමත් ක්‍රිකට් ක්‍රීඩා කරන කෙනෙක්. මේ දුර්ලභ පන්දුවක් වයිට් පන්දුවක් සංඥා කරනවා. තවත් ලකුණක් එකතු වෙනවා 195 වන ලකුණ ආරක්ෂාකාරී පියවර. ඒ සහන් සංකල්ප අපි විශේෂයෙන්ම මේ ක්‍රීඩා පිටියේ බාරව කටයුතු කරන මහත්මයා මේ පවතින තත්ත්වය මත ඉතාමත් හොඳ තනතිල්ලක් සහ අවට ක්‍රීඩා පිටියේ අවට කලාපය හොඳින් සකසා තිබෙනවා. මේ ක්‍රීඩා පිටියේ සේවක මණ්ඩලය එලින්මයි මෙවර පන්දු එල්ලවන්නේ. අර්ධ ශතකය ලබා ගන්නවා නවින් රසංග. ප්‍රථම අර්ධ ශතකය මේ 53 වන මහා සුනිල සංග්‍රාමේ ලබා ගන්නට වරම් වාසනාව උදා කරගන්නේ නවින් රසංග. සිංහ දජයක් අතදෙව ජාතිය අභිමානය ලෝටම කියවන අපේ සිංහ දජ සුබපතන්න දෙදෙනෙක් ක්‍රීඩා පිටට අවතීර්ණ වී තිබෙන කීප දෙනෙක්. නවින් රසංග පන්දු 51යි ලකුණු 53යි 201ක් දක්වා මුල් ලකුණු සංඛ්‍යාව ඉහළ යනවා. මම හිතන්නේ දේවානන්ද විද්‍යාලය අලුත් පන්දු යවන්නෙක් තමයි ලසින්දු ලක්ෂාන් අයිදාගතේ නවවන කඩුල්ලේ සිට සීලු දෙනා ලැබියාම බාටපත් කරගන්න. නමුත් මම හිතන්නේ නවින් රසංග තමත් හොඳ පිළිතුරක් ලබා දුන්නා. ඔහු වෙනුවෙන් නවින් රසංග පන්දු වර 50 නවින් රසංග පන්දු 50කට ලකුණු 53 ලබා ගත්තා. 6 පහර 4ක් සහ 4 පහර 4ක් සමගින්. හොඳ පන්දුවක්. ඒවර ලසින්දු යවන ලද මුල්ම පන්දුවටම ලකුණු වයිට් පන්දුවක් ඊට පස්සේ ලකුණු 6ක් ලබා ගත්තා. ඇත්තටම මේ අම්බලන්ගොඩ පුරවරයට තමත් පැහැදිලි කාලගුණයක් ලබා දී තිබෙනවද ස්වභාව ධර්මය පවා ආශිර්වාද කරන මේ මහා තරගයට. ඒකම සෑහෙන පිරිසක් තරගය නරඹනවා. අපි දන්නවා මේ කොවිඩ් වසංගතය ශ්‍රී ලංකා පුරා ලෝකයෙන් පැතිර යද්දී ක්‍රීඩාව අතරමඟ නතරුනට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය අන්තර් සමාජ මට්ටමේ තරගත් පළාත් මට්ටමේ තරගත් ජාත්‍යන්තර තරගත් පවත්වන්නට තීරණය කරයින් අනතුරුව පාසල් තරග ආරම්භ වුණා. ඊළඟ පාසල් මහා තරග ආරම්භ වුණා. ඉතින් පාසල් ක්‍රිකට් සංගමයටත් විශේෂයෙන්ම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයටත් අපේ ප්‍රණාමය පුද කළ යුතුයි. විශේෂයෙන් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය පාසල් වලට ලබා දෙන ඒ සහයෝගය පන්දු ලබා දෙනවා. ක්‍රීඩා පිටි වලට අවශ්‍ය උපකරණ ලබා දෙනවා. ඒකම ලණු පෙදුරු 4 සීමාව සටහන් කරන ලණුව ඊට අමතරව රෝලර්ස් මේ හැමදේම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය ලබා දෙනවා. විවත්මන් සභාපති ශම්මිසිල්ලා මහතා ඇතුළු විධායක කමිටුවට අපේ ප්‍රණාමය පුද කළ යුතුයි. එකම පාසල් ක්‍රිකට් සංගමයත්
විශිෂ්ට කාර්යභාරයක් ඉෂ්ට කරන තිලක් පාත්තු වේවා සභාපතිතුමන්ගේ ඒ මඟ පෙන්වීම යටතේ සභාපතිතුමන් ඉතින් මම හිතන්නේ මේ සුසංයෝගය සුවිශේෂී කාර්යභාරයක් ඉෂ්ට කරනවා පාසල් ක්‍රිකට් ඉහළට ගෙන යනට ශ්‍රී ලංකා ක්‍රිකට් ඉහළම තලයට ගෙන යනට ආරක්ෂාකාරී පියවරක් දැන් දන්න රමේෂ් මෙන්ඩිස් ලබන 7 වෙනිදා බංග්ලාදේශ සංචාරයට නම් කර තිබෙනවා. ඉතින් මම හිතනවා ගෞරවය කඩම්බර පාසල් දෙකටම පාසල් දෙකේම අධිශිෂ්‍යයෙක් රමේෂ් මෙන්ඩිස් දේවානන්ද විද්‍යාලයෙන් ක්‍රිකට් ක්‍රීඩාවට අත්පොත් තබා ඉන් අනතුරුව ධර්මාශෝක විද්‍යාලයේ ක්‍රිකට් ක්‍රීඩා කළා. පත්මන් වෙනුවට ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරනවා. ඔව් තවත් ඩ්‍රයිව් කිරීමක් සිදු කරන පැතුම් මලිත එවගේම සඳහන් කළ යුතුයි මෙවැනි විට ධර්මාශෝක විද්‍යාලීය දල ලකුණු ලබා ගැනීමේ වේගය 4.99ක් සාමාන්‍ය ටෙස්ට් තරඟාවලියක තමත් හොඳ දල ලකුණු ලබා ගැනීමේ වේගයක් ධර්මාශෝක විද්‍යාලය මෙවැනි විට වාර්තා කරනවා. පන්දු වාර 40යි පන්දු 4ක් තුල ධර්මාශෝක විද්‍යාලයේ ලකුණු 203යි කඩලු 9යි. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Borella. එතමත් දිවාභෝජනට පෙර ආතුව 8 වන කඩුල්ල දෙවේ ගියා. ඊට පස්සේ දිවාභෝජන අනතුරුව දෙවන පන්දුවේදී 9 වෙනි කඩුල්ල දෙව ගියා. එතෙන් සිට මේ දක්වා මේ ලකුණු 50 ලබාගත් ආකාරය විශිෂ්ට ඉනිමන් නවීන් රසංග පසුපාදයේ ඩ්‍රයිව් පහරවල් ස්ක්වයර් කට් පහරවල් ඒකම පුල් පහරවල් එතමත් විශිෂ්ටාකාරයෙන් එල්ල කරා තමගේ අනසක පතුරවමින් අවසන් පිතිකරුවා සමග මේ තමයි තමත් වැදගත් අවසන් පිතිකරුවා අනිත් අන්තයේ තබාගෙන තමගේ ලකුණු සංඛ්‍යාව පමණක් නොවේ විද්‍යාලයේ කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාවත් ඉහළ නංවන්නට නවීන් විශිෂ්ට කාර්යභාරයක් ඉෂ්ට කරා. ස්ක්වයර් කට් පහරක් ලකුණක් ලබා ගැනීමට අවකාශ නැහැ. වනිද සිල්වා දෙවනන්ද විද්‍යාලයේ පන්දු යවනවා. පන්දුවාරයේ 3 වන පන්දුව. තවත් යෝකර් පන්දුවක් අයිමු කරනවා වනිද සිල්වා. සෙන්රු කිසිම අවස්ථාවක අවසන් ප්‍රතිකාරවා ක්‍රීඩා පිටේ හිටියත් ඔහු තම කණ්ඩායම වෙනුවෙන් උපරිම දායකත්වය මේ වගේ ලබා දිය යුතුයි. අනිවාර්යයෙන්ම මම හිතන්නේ මෙයයි සිදුවේ යුත්තේ ක්‍රිකට් ක්‍රීඩාව තුළ ඔහු තවත් යෝකර් පන්දුවක් යොමු කරනවා. වනිද සිල්වා තම ආරක්ෂාකාරීව එම පන්දුවට පහර දෙනවා. නවීන් රසංග මේ ලකුණු 54 ලබාගත් වැගන් වීල ලබාගත් ආකාරය 6 පහරවල් 2ක් 4 පහරවල් 4ක් හොඳ පන්දුවක් තමත් ආරක්ෂාකාරීව මේ පිටිකරුවන් දෙදෙනාම ක්‍රීඩා පිටියේ රැඳී සිටිනවා. ඒ වගේම තවත් පෙරෙන්නට තිබෙන දේ තමයි නවීන් රසංග පන්දුවට වැරෙන් පන්දුවට පහර දෙද්දී පැතුම් මලිතී තමත් ආරක්ෂාකාරීව පහර දෙමින් තම සංඝයාට පන්දුවට පහර දීමට ආරාධනා කර සිටිනවා. මෙයයි සිදුවේ යුත්තේ 9 වන කඩුල්ල වන විට ලකුණු 203යි කඩලු 9යි. ආරක්ෂාකාරී පියවර හොඳයි පන්දුවාරය නිමාව 203යි කඩලු 9යි. සිසිල් පෙන් සංග්‍රහයක් සඳහා තරඟේ නතර වෙන මොහොත නවීන් 54ක් පැතුම් 13. ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. Umasan seriously. But අද නම් I'm in the mood for rice. Yes, honey, me too. අපි පීට්සා හත් එකට යන්න. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Save our Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice edition. Call 2729 to order.
ඉතාමත් හොඳ සම්බන්ධතාව 141 සිට කණ්ඩායම ඉදිරියට යද්දී මා සමගින් එකතු වෙනවා විස්තර විචාර වෙනුවෙන් දේවානන්ද විද්‍යාලයේ මාධ්‍ය කවයේ තවත් දක්ෂ ශිල්පියෙක් රුචික අයිබෝන්. අයිබෝන්. රුචික මේ දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායමට දැන් අවසන් කටුල දවා ගන්න සෑහෙන අමාරු තත්ත්වයක උදා වෙලා තියෙනවා. මොකද හිතෙන්නේ? ඔව් දැසට කාලයේ සිටම ෂයාන් වික්‍රමසිංහ තමන්ගේ උපාය මාර්ග ක්‍රියාත්මක කරා. නමුත් අවසානයේදී දැන් ක්‍රියාමාර්ගයේ වැරදුනා දෝ සැකයක් තිබෙනවා. ඔහු දඟපන්දු යවන්නන් එකතැන භාවිතා කළා. අවසානයේ ඔහු වේගපන්දු යවන්නෙක්ට යොමු වුණා. එහිදී තමයි යම්කිසි ප්‍රහාරයකට නතු වුණේ. අපි බලමු ෂෙහන්ට පුළුවන් වෙයිද කියලා මේ කඩුල්ල දවා ගන්න. මිතුර ප්‍රනාන්දුයි පන්දු වාරය ක්‍රියාත්මක කරන්නේ. මෙවර පැතුම් ක්‍රියාත්මක වෙනවා. නමුත් මිඩෝන් ක්‍රීඩකයා පන්දුව නතර කරන කඩුල්ලට එල්ල කරා හානියක් නැහැ. ඔව් මිතුර ප්‍රනාන්දු ඉතාමත් හොඳ ක්‍රීඩකෙක්. ඔහු 52 වන සුනිල සංග්‍රාමයේ කඩුල්ල වැටුණොත් හානියක් වෙන්නේ නැහැ. ඔහු සමග සීමාවට ඇවිල්ලා ඉවරයි. හොඳ පන්දු යොමු කිරීමක් මිතුර ප්‍රනාන්දුගෙන් එවර. මිතුර ප්‍රනාන්දු 52 වන සුනිල සංග්‍රාමයට සහභාගී වූ ලාභාලතම ක්‍රීඩකයා. මෙවර ඔහුගේ දෙවන සුනිල සංග්‍රාමයට තමයි ඔහු සහභාගී වන්නේ. මිතුර ප්‍රනාන්දු මිතුර ප්‍රනාන්දු මේ කාර්තෝතර කඩුළු 12ක් දවාගෙන තිබෙනවා. හොඳ පන්දුවක්. ඒකම ධර්මසෝක විද්‍යාලයේ විදුහල්පතිනිය සනුජා ජයවික්‍රම මහත්මිය ඒකම ක්‍රීඩා ලේකම් අපේ විනිශ්චයකාර මහත්මයෙක් විරාජ් දිසිලවගේ පුත්‍රයාත් අද ක්‍රීඩා කරනවා. ඒකම ක්‍රීඩා භාර ආචාර්ය ක්‍රිකට් භාර ආචාර්ය SWT බුද්ධික ප්‍රධාන පුහුණුකරු ගයාන් ඩිසිල්වා. ඔහු එක්සත් අරාබි එමිරාත් රාජ්‍යයේ ජාතික කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩකෙක්. ඒකම ඔහු ධර්මාසෝක සදර්න් ප්‍රොවින්ස් කණ්ඩායම එමන දකුණු පළාත් කණ්ඩායම සහ සිංහ සහ පොලිස් ක්‍රීඩා සමාජ නියෝජනය කරමින් ක්‍රිකට් ක්‍රීඩකයෙකුට දැන් දායකත්වය ලබා දෙනවා. ගයාන් තම පාසල වෙනුවෙන් පන්දුවර 43ක් නිමයි ලකුණු 204යි කඩුළු 9 ධර්මාසෝකේ. ඒකම දැන් මේ අවසන් පිටිකරුවා දෙදෙනාගෙන් කෙනෙක් දවා ගන්නට නැවත තව කණ්ඩායමේ එකමුතු බව. නැවතම මේ ඕන එකට එකතු වෙලා කල්පනා කර මෙන්න දෙවිගේ ආකාරයෙන් මෙතක කඩුළු පළමු කඩුල්ලේ ආකාරයෙන් දෙවිගේ රණදුළු එකම දෙවන කඩුල්ල මානස ඩිසිල්වා තුන්වන කඩුල්ල සෙනෙත් හැලමගේ ඊට අනුතරව හසිත රාජපක්ෂ මනීෂ රශ්මික චානක ජනන්ක සමගම සසින්දු මල්ෂාන් අටවන කඩොල්ල හැටියට මලිත මෙන්ඩෙස් අවසන් පිටිකරුවා දෙවිගේ ඉෂාන් අනුරුද්ධ අවුඩ පන්දුව ඔයට විශිෂ්ඨාකාරන්නේ උඩපන්දුව රැකගන්නවා. ඔහුගේ වරක් උඩපන්දුව රැකගෙන එන අනුතුරුව සීමාවෙන් එපිට යද්දී පන්දුව ඉහළට ඔසවා ඉතාමත් හොඳ උඩපන්දුරක් ගැනීම ගැනවල යනුව 204 දී සියලුම ක්‍රීඩකයන් දැවී යනවා ධර්මාසෝක විද්‍යාල කණ්ඩායමේ නවීන්ගේ ඉනිමයි නිමාවෙන්. කවිෂ කල්පන පන්දුව රැකගත් ක්‍රීඩකයා දේවානන්ද විද්‍යාලයේ උපනායකත්වයේ හොබවන්නේ කවිෂ කල්පන. මේ පුනරුබණය ඉතාමත් හොඳින් පන්දුව නිරීක්ෂණය කරන ආකාරය දිස් වෙනවා. උඩ පන්දුව රැකගත්තා. ඉහළ දැම්මා. ඉතාමත් හොඳයි.
එතාමත් හොඳයි. ඉතා විශිෂ්ට උඩ පන්දුව. විශිෂ්ට ගණේ රැක ගැනීමක්. ජාත්‍යන්තර මට්ටමේ උඩ පන්දුව. ඔහුගේ පාදයේ ඇඹරී ගියා ප්‍රථම වතාවට ඔහු පන්දුව රැක ගැනීමේ අවස්ථාවේ ඔහු තීරණය කළා නැවතත් පන්දුව ඉහළට ඔසවන්න. ඔහුගේ සමබරතාවයේ ගිලී යද්දී එකවරම පන්දුව උඩ දැම්මා. ඊට පස්සේ ඔහු නැවතත් ක්‍රීඩා පිටිය තුලටම රැඳී හිටියේ. පාදයේ යන්න ලනුව ගෑවෙන්න නොගෑවෙන්න දෙද්දී ඔහු පන්දුව උඩ ඉතාමත් හොඳයි. ඒ තීරණය ඉතාමත් හොඳයි. මම හිතන්නේ ජාත්‍යන්තර මට්ටමේ රූපවාහිනිය ලබා දෙන තීරණයක්. නවීන් රසංග ලකුණු 55ක් පන්දු 56කදී ඉතා විශිෂ්ට ඉනිමක් දෙයක් කරමින් දැවී යනවා අවසන් ක්‍රීඩකයා හැටියට. හොඳ කියවීමක් කවිෂ කල්පනගේ සෑහෙන ප්‍රේක්ෂක සංඛ්‍යාවක් අරගෙන නරඹනවා. ඔව් විශේෂයෙන්ම සොනිල සංග්‍රාමයේ මේ 53 වන සොනිල සංග්‍රාමයේ මේ ධර්මාසෝක විද්‍යාල ලකුණු ලබාගත් ආකාරය සෙනිත හැලමගේ 42ක් මානස ඩිසිල්වා 19ක් හසිත රාජපක්ෂ 33ක් ඒ සමගම නවීන් රසංග ලකුණු 55ක් ලබාගෙන අවසන් පිතිකරුව හැටියට දෙවියද්දී මලින්ත මෙන්ඩිස් ලකුණු 22ක් පන්දු 13ක දී තමත් වේගයෙන් ලබාගත පැතුම් මලිත ලකුණු 13ක් පන්දු 42ක මනිෂ රශ්මිකට සහ කවිෂ කල්පන ලකුණු 46කට එක් අඩුවලක් විහංග මලිත් ලකුණු 10කට එක් අඩුවලක් මිතල වනිද්ද සිල්වා ලකුණු 56කට කඩුළු 4ක් දවා ගැනීමට සමත් වී තිබෙනවා. ඒ වගේම හසිදු ප්‍රබෝධ් ලකුණු 50කට කඩුළු 4ක් දවා ගැනීමට සමත් වී තිබෙනවා. විශේෂත්වය වන්නේ හසිදු ප්‍රබෝධ් ක්‍රියාත්මක කළ ඇති පන්දු වාර 7ක් පමණයි. මිලිත සහ ලසිදුට කඩුළු නැහැ. හොඳයි අතිරේක ලකුණු 3ක් සටහන් වෙනවා. ලකුණු 204යි. මේ නැවත වතාවක් මේ දෙවියන්ගේ කඩුළු මුල්ම කඩුල්ල හැටියට ක්‍රීඩා පිට නවත්වන්නේ රන්දුල සමරහේවා මානස ඩිසිල්වා එක ස්ටම්ප් කිරීමට අසන සෙනිත හැලමගේ ඒකම හසිත රාජපක්ෂ මනීෂ රශ්මික චානක ජනංග සෙසුදු මල්චාන් මලින්ද මෙන්ඩෙස් රමේෂ් මෙන්ඩෙස්ගේ සහෝදරයා එකම ඉෂාන් අනුරාධ සමගින් අවසන් පිතිකරුවා නවීන් රසංග ක්‍රීඩා පිටින් ඉවත් වන්නේ අවසන් පිතිකරුවා හැටියට මේ 9 වෙනි කඩුල්ල අනතුරුව මෙන්න ඉතා විශිෂ්ට උඩපන්දුව රැක්ගත් ආකාරය හතරේ සීමාදුර උපනායකයා විසින් උඩපන්දුව රැක්ගත්තේ කවිෂ කල්පන ඒ සමගින්ම අපි සමගින්ම තමත් මේ ක්‍රීඩා පිටියේ සම්බන්ධතාවයන් ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායමේ දෙවන කඩුල්ලේ සම්බන්ධතාවය 39ක් සෙනිත සමග මානස 48 තුන්වෙනි කඩුල්ලේ සෙනිත සමග හසිත ඒකම 8 වෙනි කඩුල්ල වෙනුවෙන් මලිත සමග නවීන් තමයි එතන සිට 6 වෙනි 7 වෙනි 8 9 අවසන් කඩුල්ලේ හොඳම සම්බන්ධතාවය ලකුණු 63ක් රඳවන්නට නවීන් රසංග සමත් වුණා අවසන් පිතිකරුවා සමගින්. ඉතින් මේ ධර්මාසෝක විද්‍යාලය ලකුණු ලබා ගත ආකාරය අවසන් පිතිකරුවා පැතුම් මලිත නොදවේ ලකුණු 13ක් ලබා ගත්තා. 6 පාරවල් 7ක් 4 පාරවල් 26ක් අන්තර්ගතයි මේ වැකන්බීලය ධර්මාසෝක විද්‍යාලය ලකුණු ලබා ගත ආකාරය ඔෆ් සයිඩ් එක පැත්තෙන් එකම ඔන් සයිඩ් එක පැත්තෙන් එන පයින් පැත්තෙන් පිටින් පැත්තෙන් ඉතින් හොඳින් ලකුණු ලබාගෙන තිබෙන ආකාරය දැසෙනවා. අපි ප්‍රථම ඉනිම දෙවනන්ද විද්‍යාලයේ ආරම්භය සමගින් හැමෝම බලාපොරොත්තු වෙන අපි ඔබෙන් මතකද සමගන්නවා අම්බලන්ගොඩ නගර සභා ක්‍රීඩා පිටියේ සිට
ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩට හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 0912225903. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. Decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල්පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සි සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. Well, we had an interesting first session before the lunch break, and now with Dharmasoka College all being wrapped up for 204, we are back live right here from the UC grounds in Ambalangoda for the reply of Devananda College after winning the toss earlier today. Dharmasoka College skipper decided to bat first, and they were wrapped up for 204 runs. It was a good effort in the field by Devananda College, though they picked up those wickets in quick succession. That half century from Rasanga took Dharmasoka College past 200, but they couldn't go any higher than 204. It's an excellent batting conditions out there in the middle of in here at the UC grounds in Ambalangoda. Excellent batting conditions, and the way that Dharmasoka College batsmen batted throughout the innings looks like
or rather looked like that they were in a bit of a hurry, trying to go for big shots. We saw them trying to advance. We saw a few of the batsmen going out, trying to go for big shots. So it looks like they're always trying to go for their outright victory. Kanchana de Oliveira is one of the openers for Sri Devananda College, Ambalangoda. And at the other end we have Shihan Rashmika. The two openers for Devananda College in this 53rd Battle of the Blues, and Jananga rather, for Dharmasoka College with the ball in hand to start off the proceedings with the ball. Right, so here we go, all set. Now they're asking the question, and that's gone. That's a wicket. There was pretty unnecessary there from Kanchana de Oliveira, trying to go for a quick run at the start of the play. It was struck straight into the hands of the fielder, and the fielder was quick enough to return the ball safely onto the hands of the wicket keeper. Or was that a direct hit? We'll have to look at that again. But nevertheless, it's good work, and Dharmasoka College strikes early. Again, struck straight into the hands of the fielder. And yeah, good work from the wicketkeeper. Very good work from the wicketkeeper. Clean out, and that's an important wicket. Shayan Rashmika gone without facing a delivery. It's done for one now. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. Devananda College losing an early wicket in their run chase, or rather a reply, I would say. Shamo De Silva is the new man in 17 years young. 204 runs by Dharmasoka College. If they can get a few early wickets like that, 204 will seem like a fair margin in this 53rd Battle of the Blues. Two slips and a gully in position. That's a good short pitch delivery, but nothing there from the umpire. Just one for the over. Good reply, good welcome by the bowler, the new batsman Chamo De Silva. Good intimidating bowling there, so that this is good to see. Right, so this is what happened. The last wicket, it's straight into the hands. Was trying to go for that gap, but again, it was nowhere near. The bat came in from the air. It was not from a flatter trajectory. The bat came from the above, so that will always become an disadvantage for the batsman. The ball kept low that time. Not much pace on offer for the bowler. He's not express. He's just trying to create that natural angle that he can create into the batsman. So he's trying to figure that out. Still early part of this innings. And I would like to welcome once again Sahas onto the commentary box. Good afternoon, Sahas. Good afternoon, and
A strong start, I would say, for Devananda College after wrapping up Dharmasoka for 204. Considering the status, 204 is a pretty impressive number to score in the first half. And it might be a challenge for Devananda to pursue that goal, but we are yet to see their performance, but so we can't judge anything by just the bare looks of things. On to the pads that time. It'll race away for another boundary. Back-to-back boundaries for Kanchana de Oliveira. That time a pretty wayward delivery from Chanaka Jananga. On to the pads, bit too full as well. And the Kanchana de Oliveira doesn't need any invitation to go for a shot like that. Got to keep it tight, the bowler. Got to keep it outside the off stump. Maybe in length or maybe in good length regions. Just in that fourth or the fifth stump area might be ideal against these rather new batsmen with the new ball. So you can expect some swing around. That's a much better delivery, but equally well batted by Kanchana de Oliveira. Again, bit too full, I would say. Outside the off stump, easily put away Kanchana de Oliveira. That's his third boundary on the trot, and that'll be the end of the over. An expensive over, 13 runs, but a wicket came in that over as well. So it's 13 for the loss of 1 wicket. Devananda College. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants, now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now. At home, work, or on the go. A nation, connecting as one. Good morning, sir. How can I help? SLT Mobitel, the connection. Pathum Malita is the new bowler who's going to start off the proceedings from the pavilion end. Right, so this is what happened in the previous over. That 4 consecutive boundaries to end that over. Four seems to be the lucky number for Kanchana de Oliveira at this over. That ball came in. Pathum Malita. Oh, that's gone all the way for a boundary. Just like that. A very casual shot there from Kanchana de Oliveira. Went down the ground.
And it goes all the way. So runs are coming now for Sri Devananda College. Already 18 runs on the board. See again, not a convincing shot, but still enough from the bat to get it all the way for a boundary. Punch down the ground once again, and it might run away for another boundary, as it does go all the way for a boundary. So it looks like Kanchanadi Oliveira is on a mission, and that mission seems to be to get as much as runs as possible. So that's the second boundary on the trot once again. Bit too full once again. See, once the bowler get hit for boundaries in that previous over, the new bowler who's going to start off the proceedings from the other end need to be careful not to bowl in the same exact region that his other bowler bowled from the other end. So he got to be careful, but that's not what we're seeing at the moment. He's just continuing what the other bowler did from the other end, from the far end. Now that's up in there. There has to be another wicket, and it is taken. So there we go. And that's a no ball. That's a no ball. Oh, the drama. Oh, the drama, the drama, the drama. See, that was a good delivery, but unfortunately it was a no ball. But see, he adjusted his line and length pretty well in that delivery. A slightly back of length, outside the off stump, getting that edge, so that is good. But the thing is, it's a no ball, so that's pretty unfortunate for the bowler. I think he too realized that repeating the same pattern over and over again was not going to work, but unfortunately the way he decided to change the pattern was obviously wrong. Another expensive over. In fact, 10 runs coming off from that over so far, with 2 more deliveries to go. Well, we have a good crowd here at the UC grounds in Ampalangoda from both the schools. Especially considering the current crisis, the engagement and the sheer excitement of the crowd should be appreciated, and they're really helping the team to build their morale. And something that went unnoticed was the musical band that's playing in the background, and they're doing a really great job playing for hours and hours on end just to raise the morale of their respective team. And I think both teams are actually benefiting from the music, because music, as proven by many research, really does encourage and energizes the human mind, and in turn physical strength. It does, it does. Right, so there's a slight hold of play. Still 2 more deliveries to go in this over. Looks like there's something wrong with the non-strikers' end stumps. We're seeing only 1 stump there. The ground staff are attending to the matter, so it will be resolved in no time. So we're talking about the crowd. Lots of school children. Obviously, the Devananda College right next to the ground, so you can expect lots of school children. And both the schools are mixed schools.
Am I right? Yes, it's significant because most schools in Sri Lanka that has bared a very great reputation, most of them are not mixed, and these two are unique in its quality that they have managed to keep the schools afloat in a really noble and great fashion while being mixed schools, and they are two different mentalities of children to manage. And at this point in this match, both of them are united, both of them are supporting their respective teams, and it should be greatly appreciated. Yeah, that is where we are, the main pavilion. Our cameramen doing an exquisite work with their cameras. Well, it's hot out there, no doubt about that. It's extremely hot. Right, so it was hot when Kanchana de Oliveira was out there in the middle as well, and just struck some boundaries really well. 4 boundaries on the trot in the very first over. The last 4 deliveries going for boundaries, and then in the next over as well, the one we are in at the moment, went for 2 boundaries as well. Oh, off the edge, and no, nothing there from the umpire. Probably striking the ground before going up. It'll be interesting to see a replay of that particular delivery from Pathu Malita. Yeah, it's pretty hard to tell the umpires. Right, so a lot happening here at the UC grounds. The people are supporting their teams. 2 overs done. It's 26 for the loss of 1 wicket. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now. At home, work, or on the go. A nation connecting as one. Good morning, sir. How can I help? SLT Mobitel, the connection. 26 runs on the board for the loss of 1 wicket. Kanchana de Oliveira on 22 of 9 deliveries, and Chamud de Silva yet to get off the mark. Onto the pads once again. But couldn't get it away this time. Kanchana de Oliveira, who's on 32, striking the ball well. They're trailing by 178 runs. So if they can at least get closer to the total of 204 at the end of today's play, they will be pretty happy with their efforts. So obviously the main focus should be to go for an outright victory. That should be the main focus. Driven once again, but again not timed up to the perfection, and was hit straight into the hands of the fielder who are guarding inside the 30-yard circle. And just moments ago we heard how the supporters of Dharmasoka College were encouraging their teams and asking them to deliver and bring their school glory
And that is how I previously mentioned that demands and pressure is building on the players to score and show their skills to the maximum and to bring glory to to the schools they represent. Both Dharmasoka and Devananda are building pressure on their teams, and these players have a lot riding on their shoulders right now, and their skill, their dedication is the defining factor of this match, like always. The pressure is something that is always there when it comes to sports, not only in cricket, but if we compare other sports as well. The pressure is always there to compete, especially when it comes to the highest level of cricket. If we consider cricket, this is the highest level of cricket, the under 19, and both these schools are playing in the under 19 Division 1, which is the highest level of school cricket that any school can play. Now this is what we've been talking about. Yesterday it was all gloomy, it was all raining, and today look at the sky, clear, not a hint of rain anywhere. That's amazing. So coming back to what I was telling, so the pressure factor is always there, especially when it comes to a big match. Even playing in front of your home crowd, there's always that pressure. See, but the important thing as a school cricketer, or rather a school player, is to know how to handle the pressure. It's an important factor that you have to master, because once you step in to the national level and maybe in the international level, it's important to know how to handle the pressure. If you don't handle the pressure well, then you're gonna end up not using your potential to the maximum. That's a common characteristic of human nature, where we don't deliver unless we have a pressure mounting on them. We need encouragement to deliver on our promises. That's the end of the over. 3 overs done. It's 27 for the loss of 1 wicket. Are you a parent who's dreaming of your child representing Sri Lanka? Then visit Asia's biggest sports equipment store. From the Chan Sports Baralla, you can get all sports equipments at amazing discounted rates. Step into the Chan Sports Baralla. Are the fans enjoying this 53rd Battle of the Blues? Lots of fans around the ground, almost covering the entirety of the ground, the diameter of the ground. Right, so 27 runs on the board for the loss of 1 wicket. We have a deep fine leg fielder in the deep for Kanchana de Oliveira. That's because the bowler tends to bowl at the pads, so it just needs just a flick off the bat to nudge that ball towards the deep fine leg. So that's why the fielder is there in the deep.
Oh, that goes all the way for a boundary. Once again, Kanchana de Oliveira. That was effortless. That was just placement. That was perfect from Kanchana de Oliveira. So he's showing his class well. Again, off the edge, but I think that was intentional from Kanchana de Oliveira. He was trying to work that ball away from the fielder who was in the deep. So he knew exactly where the fielder was positioned, and he was careful enough to play it away from the fielder. That is good. Moves up to 27 off 14. So this was the same sort of intent that we saw from the batsman of Dharmasoka College, trying to go for big shots. Well, it's important to go for big shots, yes, but in two-day cricket, what's important is to survive out in the middle. Now that's up in the air, but once again it runs away for another boundary. So this is disappointing on the part of the bowler. He's just continuing to bowl outside the off stump, and the skipper is not taking any measures to cover up that region. That is, if I'm not wrong, that is the third time that a boundary went along that region. So I wonder what sort of measures the skipper would take in order to cut that boundary, because at the moment Kanchana de Oliveira is just picking up that region quite well. And considering the same technique has been applied when bowling over and over again, the striker has more than enough time to make his methods adapt to the situation. See, now he has put a fielder in that particular region, which is around the backward point region, deep backward point. Well, that's once again disappointing. Right after the captain placed a deep backward point fielder, he bowled one onto the pads. And it runs away for a boundary. Almost scoring 10 runs per over. Sahas, this is excellent from the part of Devananda College. Disappointing. Another very, very expensive over. 12 runs already with one more ball to go. Inside edge coming into play, at least 2 runs. Yeah, good run in between the wickets, so that'll be the end of another expensive over. 4 overs done. It's 41 for the loss of 1 wicket. ටෙස්ට් කරන්න 53 වන සුනිල සංග්‍රාමය මෙලෙසින් අති 4 overs in, we have seen a repeating pattern from the bowlers and the batsmen alike. It dampens a bit of the excitement that's in cricket, because the same pattern is being repeated over and over again. The bowler is bowling in the same fashion while the batsman is doing the same thing again. Four overs, 41 runs on the board for the loss of 1 wicket. A strong statement so far from Kanchana de Oliveira, especially. Chamu Silva is yet to get off the mark. Oh, a different sort of bowler, one you would not expect to bowl at the start, but it's been tough for the 2 fast bowlers operating from the 2 ends to control the run flow. I think that's why they came up with Hasith Rajapaksha.
A fine partnership this one. 3 consecutive dot deliveries so far in this over. See the run rate, almost 9.5 runs per over. So they've been comfortable out in the middle, especially Kanchana. And Chamo De Silva is doing the right thing. 9 of 10 is yet to get off the mark, but still he's doing the correct thing. He's just protecting his end. That is what is required. That is what we didn't see from Dharmasoka College batsmen. They were just going about runs and scoring all those runs, trying to go for big shots. But we saw them getting restricted for 204 on a track that was good for batting. So that's disappointing on the part of Dharmasoka College. So Devananda College should try not to repeat the errors that Dharmasoka College did with the bat in hand. Last ball of this over, just 1 run so far from it. So that'll be a good over from Hasit Rajapaksha. Just 1 run coming off from this over. So 5 overs done, it's 42 for the loss of 1 wicket. Right, so we have Pravini with an interview, with an on-ground interview. So over to you, Pravini. 53 වන සුනිල සංග්‍රාමයේ මෙලෙසින් වසර 6කට පසු අම්බලන්ගොඩ පුරවරයේ උත්කර්ෂයට නැගදී අපත් සමග මේ මොහොතේ සම්බන්ධ වෙනවා ධර්මශුක විද්‍යාලය ආදි ක්‍රිකට් ක්‍රීඩකයින්ගේ සංගමේ සභාපති චතුරාන් සංජීව මැතිතුමා. ප්‍රථමයෙන් ආයුබෝවන් ඔබතුමා. ආයුබෝවන්. ඔව් අපි දැනගන්න කැමති ප්‍රථමයෙන්ම මේ 53 වන සුනිල සංග්‍රාමයේ මෙලෙසින් අම්බලන්ගොඩ පුරවරයේ සංවිධානය වෙද්දී අද තරගය පිළිබඳ ඔබතුමාට සිතෙන්නේ කුමක්ද? ඔව් ඇත්තම වසර 6කට පස්සේ තමයි මේ ක්‍රීඩාංගණයේදී මහා ක්‍රිකට් තරගයක් පැවැත්වෙන්නේ. මොකද නවීකරණ කටයුතු නිසා ගොඩක් වෙලාවට අන්තිම තරඟ තුන අපට තියන්න පුළුවන් වුණේ මොරටුව තිරුවන් ප්‍රාන්ත ක්‍රීඩාංගණයේදී. ඇත්තටම අපි ස්තුතිවන්ත වෙන්න ඕන ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය හා අම්බලන්ගොඩ නගර සභාව නගරාධිපති සියලු දෙනාට මේ වගේ ක්‍රීඩාංගණය නවීකරණය කළා ඉතාමත් උසස් මට්ටමකට ගෙනල්ලා මේ වගේ තත්ත්වයකට ගෙන අපිට. ඉතින් විශේෂයෙන්ම අපි ආදි ක්‍රිකට් ක්‍රීඩකයන් සංගමයේ විදිහට සංගමයේ සහ එහි විධායක කමිටුව ජාත්‍යන්තර තලයේ සිටින ශ්‍රී ලංකාවට ක්‍රීඩා කළ ක්‍රීඩකයන් ඉන්නවා. ඒ සියලු දෙනාම එක්ක තමයි මේ සංවිධානය කිරීමේ පිටුපස සිටින්නේ. එතකොට මේ සංවිධානයේ විශේෂයෙන්ම ස්ථීර ක්‍රීඩා මණ්ඩප නැති ක්‍රීඩාංගණයක් මෙතන. එතකොට මේ ක්‍රීඩා මණ්ඩප නැති නිසා අපට සිද්ධ වෙනවා අනිවාර්යයෙන්ම අලුතෙන් ක්‍රීඩා මණ්ඩප ඉදි කරන්න. ඒ වගේ ගොඩාක් කටයුතු නැති ආදි ක්‍රිකට් සංගමයේ මාස 3ක විතර නම් ගොඩාක් මහන්සි වෙලා දිවාරය නොබලා වේසිච්ච එකේ කාර්යයක් විදියට තමයි මේ ප්‍රතිඵලය අද පෙන්වන්නට තියෙන්නේ. ඔව් අනිවාර්යයෙන්ම මෙවැනි දෙයක් සංවිධානය කිරීම කිසිසේත්ම පහසු අභියෝගයක් නොවේ. ඉතින් මෙම අබහා මේ මොහොතේදී සම්බන්ධව ඔබතුමාට අපගේ බෙහෙවින්ම ස්තුතිය පුද කරමු. ස්තුතියි ප්‍රවීණ. ලකුණු 42යි කඩුල්ලයි ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම පන්දුවර 5ක් පන්දුවක් අවසානයේ උන් තවත් ලකුණු 162ක් පසුපසින් සිටින්නේ සමාන දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම තවත් නවීන් රසංග කැඳවා තිබෙනවා. පිටෙන් අද දිනේදී එකම අර්ධශතකලාභී පිටිකරුවා ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායමෙන් අවසන් කඩුල්ල වෙනුවෙන් තමත් සුවිශේෂී සටනක් දියත් කෙරුවා නවීන් රසංග. සුබ සන්ධ්‍යාවක් සෙන්රු. ඔව් සුබ සන්ධ්‍යාවක් සුනේත. මම හිතන්නේ මේ වෙන විට ඉතාමත් ප්‍රවේගකාරී පිටිහරමක නිරත වෙනවා දේවානන්ද විද්‍යාලයේ. මේ වෙන විට දල ලකුණු ලබා ගැනීමේ වේගය 7.8ක අකයක පවත්වා ගැනීමට දේවානන්ද විද්‍යාලය සමත් වී තිබෙනවා. මේ විට පන්දු වාර 5යි පන්දු 2ක් අවසානයේ දේවානන්ද විද්‍යාලය ලකුණු 42යි කඩලු 1යි. වගේම සඳහන් කළ යුතුයි කාංචන දිලිවේරා පන්දු 19 තුල ලකුණු 33ක්, ඒ වගේම චමෝදි සිල්ලා ලකුණු චමෝදි සිල්ලා පන්දු 14කට මුහුණ දී තිබෙනවා. තවත් ආරක්ෂාකාරී පිටිහරමයක් චමෝද සිල්වාගේ. ලකුණු 42ක් ලබා ගැනීමේදී විශේෂයෙන්ම කාංචන දිලිවේරා ගැනීම පිළිබඳව කතා කරන්න ඕනේ. ආරම්භක පිටිකරුවෙක් වශයෙන් පන්දුවට පහර දෙමින් මැනවින් Tamanගේ රාජකාරියට කරනවා. චමෝද සිල්වානේ තන්තේ තාමත් කිසිදු ලකුණක් ලබාගෙන නැහැ. අපි කතා කරොත් අනවශ්‍ය ආකාරයේ කලබලයක් ඇති කරගනිමින් පළවෙනි කඩුල දවාගත්තා
දැවී දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායමේ ලකුණු ලබා ගැනීමට ප්‍රථමයෙන් පළමු කඩල දැවී යාම තරමක් පීඩනයගෙන දෙන කාරණාවක් ඉනිමක් ආරම්භයේදී. නමුත් ඒ පීඩනය මැනවින් පාලනය කරන්නට සමත් වෙනවා කාංචන දී ලිවේරාගේ ඉනිම තුලින්. පන්දු 19 ලකුණු 33ක් ඔහුගේ ඉනිමට එකතු වෙනවා. ඒවර පායන හැර යන පන්දුවක්. එක් දින තරගයක් වුණා නම් විනිසුරු තුමන්ට පහසුවෙන් වයිට් පන්දුවක්. එවගේම සඳහන් කළ යුතුයි මේ වෙන විට දෙවන කඩුල සඳහා සම්බන්ධතාවය ලකුණු 42ක්. නවීන් රසංග තමන්ගේ රාජකාරිය අද දැන් මේ තුන්වෙනි ඉරියව්වෙන් පෙන්වන්නේ. ඔහු පන්දු රකින්නෙක් වශයෙන් මෙතෙක් වෙලා කටයුතු කරා. දැන් පන්දු යවන්නේ වේග පන්දු යන්නෙක් වශයෙන් තමන්ගේ රාජකාරියට කරනවා. පිටිකරුවෙක් වශයෙන් ලකුණු 55ක් ලබාගෙන ඉනිම ශක්තිමත් කරා. ඒ අතර වාරේ ස්පැකට් පහරක් කෙල කරන්නේ පන්දු වැදී යනවා. බෑක්වර්ඩ් පොයින්ට් කලාපයට එක් ලකුණක් කරා පැතිමාරු කරගන්නට අවස්ථාවක් තිබෙනවා පිටිකරුවන් දෙදෙනාට. චමෝදි සිල්වා පන්දු 17කට පසුව ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා. ලකුණු 43යි එක් කඩුල්ලයි නවීන් රසංග පන්දු යමින් සිටින්නේ. ඔහුගේ පන්දු වාරයේ අවසන් පන්දුව ක්‍රියාත්මක කරන්නේ. ලකුණු ලබා ගැනීමේ වේගය 7.37ක් 20 තරඟ රටාවට උචිත වේගයක් රඳවා ගැනීමෙන් පතර පාර දෙන මේ සුදු පැහැති කියන මේ පැති ආවරණය මේ රතු පන්දුව පෙනෙන්නට සකසා තිබෙන්නේ. එහි සිටිනවා මේ නරඹන්නන් කිහිප දෙනෙක්. ඒ ඔවුන් සිටීම තරම පිටිකරුවන්ට පන්දුව දර්ශනය කර ගැනීමට අපහසුතාවයක් බවට පත් වෙනවා. ඡායාරූප ශිල්පීන් කිහිප දෙනෙකුත් ක්‍රීඩා පිටියට පැමිණ තිබෙනවා. තවත් ආරක්ෂාකාරී පිටිහරඹයක් කංචන දෙලිබේරා පන්දුව කෙලින්ම කඩුල්ලට වැදුනා නම් දැවියාමක් තිබුණා. ඒත් සමගින් 6 වන පන්දු වාරයේ නිමාව දක්වනවා. ලකුණු 44යි එක් කඩුල්ල. ලකුණු 44යි කඩුල්ලයි පන්දු වාර 6ක් අවසානයේ තවත් ලකුණු 160ක් පසුපසින් සිටින්නේ දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම පළමු ඉනිම සඳහා ලබාගත් ලකුණු 204ට පිළිතුරු ඉනිම පළමු ඉනිම ක්‍රීඩා කරන්නේ දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම. කාංචන දිලිබේරා ලකුණු 34ක් ලබාගෙන පන්දු 20කදී ප්‍රවේගකාරී ඉනිමක් ක්‍රීඩා කරමින් සිටිනවා. ඔහුට යනගේ සහායක් ලබා දෙනවා. ඔහුගේ ඉනිම දියත් කිරීම සඳහා අවස්ථාව ලබා දෙමින් චමෝදි සිල්වා නවක පන්දු යවන හසිත රාජපක්ෂ තීරණයක් විදුරු ප්‍රසත් විනිසුරුතුමන්ට අනිවාර්යයෙන්ම පායින්න හැර යන පන්දුවක්. පායිනට පිටතින් පන්දුව පතිත වෙන්නේ. හොඳ පන්දුවක්. නමුත් ඉල්ලීමේ තරම් සාර්ථක ඉල්ලීමක් නෙවෙයි. ඔයගෙම සඳහන් කළ යුතු දේවානන්ද විද්‍යාලයේ දැන් ලකුණු ලබාගෙන වේගය 7.4ක් තරම් වූ ඉහළ අගයක වාර්තා කිරීමට සමත් වෙලා තිබෙනවා. ඒ වගේම නවක පන්දු යන හසිත රාජපක්ෂ යොදාගත් කඩුල්ලක් ලබා ගැනීමේ අපේක්ෂාවෙන් ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායමේ නායක සසිදු මල්ෂාන් හසිත රාජපක්ෂ උදාරම් දෙවන පන්දුවට ඉල්ලීමක් කරන එවරත් ඔහුගේ දෙවන පන්දු වාරයේ පන්දු දෙකටම ඉල්ලීම් කරන්නට සමත් වෙනවා. පළමු ඉල්ලීම කඩුල මුවා කිරීමේ වරදට හසු කර ගැනීමට උත්සාහ කරමින් දැන් දෙවෙනි ඉල්ලීම උඩ පන්දුවක් කඩුල පසුපස සිටමින් රැකගත්තා කියා කඩු රකින්න ඉල්ලීමක් කරනවා. නමුත් සාර්ථක ඉල්ලීමක් නෙවෙයි. හොඳ පන්දුවීමක් හසිත ඔහුත් අපි අර පෙර සඳහන් කළ සේම ඔහුගේ තුන්වෙනි ඉරියව්වෙන් දක්ෂතා දක්වමින් සිටින්නේ. ඔහු පිටෙන් ලකුණු 33ක් ලබා ගැනීමෙන් ඉනිම ශක්තිමත් කළ පිටිකරුවා. ඔව් ඒ වගේ ධර්මාශෝක විද්‍යාලීය ක්‍රිකට් කණ්ඩායමේ උපනායකයා. ඔහු තවත් ආරක්ෂාකාරී ප්‍රතිහරමකට දෙනවා කංචන දෙලිබේරා හසිත රාජපක්ෂගේ තෙවන පන්දුවට. තමත් හොඳ ඉලක්කයක් සහිතව පන්දු යවමින් සිටින්නේ මේ ධර්මාශෝක විද්‍යාලයේ සිසුයන් විශේෂයෙන්ම මේ ශිෂ්‍ය නායිකාවන් තමයි මේ ඔවුන්ගේ කණ්ඩායමට සහයෝගය ලබා දෙන්නේ. ඒ වගේම ඔවුන් ඔවුන්ගේ රාජකාරියෙන් තරමක් මිදිලා පොඩ්ඩක් පොඩි වින්දනයක් ලබා ගන්න අතරතුර සිටින ආලංකාර පුල් කිරීමක් පන්දුව මේ ක්‍රිකට් කලාපයෙන් ලකුණු 4 සීමාව පසු කර යනවා. තවත් ලකුණු 4ක්
ඒ ලකුණු 4 කාංචන දිලිවේරාගේ පිටට එකතු වන්නේ දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 48යි. ඉන් ලකුණු 38ක් කාංචන දිලිවේරාගේ පිටට. තමත් හොඳින් ස්ථානගත කිරීම, පන්දුව තෝරා බේරා ගැනීම සහ පහර එල්ල කිරීම සියලුම කාරණා තාක්ෂණයට අනුකූලව පන්දුවට පහර දුන්නේ කාංචන දිලිවේරා. ලකුණු 48යි කඩුල්ලයි දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම හොඳ ආරම්භයක් ලබා දෙනවා. හොඳ ආරම්භයක් මත කියන්න බැහැ. නමුත් අර පළමු කඩුල දැවී යාමෙන් පසුව දෙන නැවතත් උඩ පන්දුවකට ආසන්න අවස්ථාවක් මිඩෝන් ක්‍රීඩකයාගේ ඉදිරියෙන් තරමක් පන්දුව පත්වන්නේ උඩ පන්දුවක් ලෙස රැක ගන්නට තිබුණා නම් සෑහෙන වටින කාරණාවක් බන්නට තිබුණා. පදුවරේ අවසන් පන්දුව පබනයි තිරබැත්තේ හසිත රාජපක්ෂට මේ වෙන විට ලකුණු 4ක් පමණක් ලබා දී වෙතෙනවා. ඔහු පන්දු වාරයේ තවත් පන්දු 5ක් යොමු කරමින් පන්දුවර 7ක් අවසන් ලකුණු 48යි කඩුලයි. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber, the fiber of the nation. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla. තවත් ආරක්ෂාකාරී පහරක් ඒ වගේම ලකුණක් කරා පැතිමාරු කරගන්නවා කාංචන දිලිවේරා සහ චමෝද් සිල්වා. වෙන විට පන්දු වාර 7යි පන්දුවයි ලකුණු 49යි කඩලු 1යි දෙවනන්ද විද්‍යාලය. පොදවන්නේ නවීන රසාංක අද දින අර්ධ ශතකයක් වාර්තා කළ පිටිකරුවා ධර්මශෝක විද්‍යාලය වෙනුවෙන් ඔයගේම සුනිත මතක් කළ යුතුයි 53 වන සුල්ල මහා සංග්‍රාමයේ මෙවර වසර 6කට පමණ පසුවයි අම්බලන්ගොඩ මහජන ක්‍රීඩාංගණයේ පැවැත්වෙන. ඉතින් තවත් සුවිශේෂී කාරණාවක්. ලකුණු 49 කඩුල්ලයි. ලකුණු 49 කඩුල්ලයි. අටවන පන්දුවාරයේ ක්‍රියාත්මක වෙමින් තිබෙන්නේ නවීන රසංග. තවත් ආරක්ෂාකාරීව පිටහරමින් යතුලා කාංචන දිලිවේරා. නවීන රසංගගේ පන්දුව ඉතාමත් හොඳ පන්දුවක් යොමු කරා නවීන රසංග. කාංචන දිලිවේරා තමන් සිදු කළ යුතු කාරණාව මැනවින් වටහාගෙන තිබෙනවා. දුර්වල පන්දු දුටු විගසහු ක්‍රියාත්මක වෙනවා. චමෝදි සිල්වා ඊට හාත්පසින්ම වෙනස්. ඔහුගේ ආරක්ෂාව ඔහු අන්තය රැක ගන්නට උත්සාහ කරනවා. කාංචන දිලිවේරාට වැඩි වශයෙන් පන්දුවට පහර දෙන්න අවස්ථාව සලසා දෙනවා. තමත හොඳ සම්බන්ධතාවයක පෙරනිමිති අපිට දක්නට ලැබෙනවා. චමෝද් සිල්වා සහ කාංචන දිලිවේරාගේ ප්‍රතිකරණ විලාසය දුටු විට සුනිත් විශේෂයෙන්ම කාංචන දිලිවේරා ප්‍රවේගකාරී ප්‍රතිකරණ නිරත වෙනවා. චමෝද් සිල්වා ආරක්ෂාකාරීව තමාන්තය රැක ගනිමින් ප්‍රතිකරණ නිරත වෙනවා. පන්දුවට නවීන රසංග ඉල්ලීමක් කරා. හොඳින් පේනවා ඔහුගේ පෙර පාදේ අනිවාර්යයෙන්ම තිබුණේ පායිනේ ඉවත. ඉතින් කිසිදු ආකාරයකින් ඔහුට අවදානමක් ගන්නට අවශ්‍ය වන්නේ නැහැ. එක්මන් ලකුණක් සඳහා පැතිමාරු කරගත්තා. ඒ අතර වාරයේ පන්දුව බාර දීම ඉතාමත්ම දුර්වල ආකාරයෙන් තිබුණේ. කඩුරු රකින්නත් නැහැ පන්දුව රැක ගන්නට. ඒ අතරව අපි කියනවා පන්දුව වලක්වා ගන්නටත් පන්දු රකින්නෙක් නැහැ. ඒ අතර වාරයේ ලකුණු 5ක් එකතු වෙනවා. ඒ ලකුණු 5 එක් ලකුණක් සම්පූර්ණ කරනවා වුන් තනතිරුව අතර දෙවයමින් පන්දුව රකින්නා පන්දුව නැවත බාර දෙන අතරතුර පන්දුව ඇදී යනවා 4 සීමාවට. ලකුණු 5ත් සමගින් ලකුණු 50 සම්පූර්ණ වෙනවා දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායමේ. ලකුණු 54යි එක් කඩුල්ලයි 8 වන පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ. ඒකම දෙවන කඩුල්ල සඳහා ලකුණු 50ක සම්බන්ධතාවයක් වාර්තා කරනවා කාංචන දිලිවේරා සමගින් චමෝද් සිල්වා. එයක්ම සුනිත් සඳහන් කළ යුතුයි මෙම ලකුණු 54ක ලකුණු සංඛ්‍යාව දේවානන්ද විද්‍යාලය ලබා ගන්නේ ලකුණු 7.04ක දල ලකුණු ලබා ගැනීමේ වේගයකින්.
සූදානම් නවීන් සිය පන්දුවාරයේ 5 වන පන්දුව යොමු කරන්නට. ඔතවත ආරක්ෂාකාරීව පිටිහැරෙමින් නිරතුන චමුද්ද සිල්ලා අපි පෙර ඔබට සඳහන් කළා චමුද්ද සිල්ලාවේ තමත් ආරක්ෂාකාරීව තමාන්තය රැකගනිමින් වෙනත් ආකාරයක පිටහැරෙමින් තමයි අපිට දක්න ලැබෙන්නේ කාංචන දිලීපරා සමග සංසන්දනය කරන විට. සූදානම් නවීන් සිය පන්දුවාරයේ අවසාන පන්දුව යොමු කරන්නට. පන්දුව රටක් අවසානයේ ලකුණු 54යි කඩලු 1යි දේවානන්ද විද්‍යාලය. නැවතත් පන්දු යවනවා හසිත රාජපක්ෂ ධර්මශෝක විද්‍යාල ක්‍රිකට් කණ්ඩායමේ උපනායකයා. නෙවර උඩ පන්දුවක් වශයෙන් පන්දුව ඇදියන්නේ ඔහු පන්දුව රැක ගන්නට උත්සාහ කරන්නේ 6 සීමාවෙන් පිටත සිට. තවමත් තීරණය ලබා දුන්නේ නැහැ විදුර ප්‍රසාද් විනිසුරුතුමන්. සිදුවේ කුමක්ද කියන පිළිබඳව තාමත් හරියට වැටහීමක් ලබා ගන්නට බෑ. විනිසුරුතුමන් කෙසේ වෙතත් 6 පහරක් හෝ 4 පහරක් නොවන වගට නම් තාමත් විශ්වාසය ඔහු තාමත් කිසිදු සංඥාවක් ලබා නොදුන් නිසා මම හිතන්නේ හසිත රාජපක්ෂ සූදානම් තමන්ගේ මීලක පන්දුව යොමු කරන්නට. මෙනෙවර ඉල්ලීමක් කරනවා. නමුත් විනිසුරුතුමන් නිෂ්ප්‍රභකරණයේ කේල්ලේම හේතුව පන්දුව පායනට පිටතින් පන්දුව පතිත වන ආකාරය ඔහු දුටින් දකින නිසා. හසිත රාජපක්ෂගෙන් ආගන පන්දු යැවීමක් අපිට පුළුවන් මේ වෙන විට. හසිත රාජපක්ෂ ධර්මාශෝක විද්‍යාලය උපනායකයා ගැන සඳහන් කළොත් දකුණත් මදවේග පන්දු යවන්න ඒ වගේම දක්ෂ තුන්හිරව් ක්‍රීඩකයෙක් වශයෙන් ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායමට සුවිශාල සේවයක් සිදු කරනවා. මේ පෙර පන්දුවේ පුනරූපණය ඔහු සිටින්නේ උත්සාහයක් දරන පන්දුව නතර කිරීමට. නමුත් අපිට හරියට තීරණයක් ලබා දෙන්නට බැහැ. විනිසුරුතුමන් සඳහන් කර ආයකට ලකුණු 2ක් පමණයි. එවර කල්ලු රකින ක්‍රීඩකයා අතින් කිලිහෙනවා පන්දුව ලකුණක් කරා පරිමාරු කරගන්නවා දෙවනන්ද විද්‍යාලයේ පිටිකරුවන් දෙදෙනා.
එවර පන්දුව පිටත අග්‍රයේ දෙවටමින් තර්ඩ් මෑන් කලාපයට යන අතරතුර එක් ලකුණක් කරා පැතිමාරු කරගන්නවා කාංචන දිලිවේරා. ඒත් සමගින් පන්දුවාරේ නිමාව දක්වනවා පන්දුවාරාටක් අවසන්. ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. උමසන් seriously. but අද නම් I'm in the mood for rice. Yes, Sunny, me too. අපි pizza hut එකට යන්න. Rice? Pizza Hut? Pizza Hut Pizza is back and it's better than ever. Seva Pizza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Pizza now available with the My Box Rice edition. Call 2729 to order. පන්දුවාර 9ක් අවසානයි ලකුණු 62යි කඩලු 1යි දෙවනන්ද විද්‍යාලය. පන්දු වැදී ගියා පොයින්ට් කලාපයේ ක්‍රීඩය රැකගත්තා. ලකුණක් කරා ප්‍රතිමාරුවීමට අවස්ථාවක් නැහැ දෙවනන්ද විද්‍යාලයේ පිටිකරුවන් දෙදෙනාට. හොඳම කරන්නේ පැතුම් මලිත මේ වෙන විට පන්දුවාර 2යි පන්දුවක් තුල ලකුණු 21 ලබා දී තිබෙනවා. චමෝදි සිල්වා දැන් පන්දුවට පහර දෙන්නේ ඔහු මුහුණ දුන්නේ දැන් ඔහුගේ පෞද්ගලික 23 වෙනි පන්දුවට. තවමත් ලකුණු 2යි. ඔයගෙම සඳහන් කළ යුතුයි පැතුම් මලිත තමත හොඳින් පන්දු යවනවා. ඔහුගේ දෙවන පන්දුව අත ඉන්ස්විං පන්දුවක් වශයෙන් ඔහු යොමු කරා. චමෝදි සිල්වා තම තාරක්ෂකාරීව එම පන්දුවට පහර දුන්නා. සෙන්රෝ ඔබ දන්නවද මේ පාසල් ක්‍රීඩකයන්ගේ දත්ත ඕනෑම අවස්ථාවක ලබා ගන්න ක්‍රමයක්? batsman.com අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාවේ මේ පාසල් ක්‍රීඩකයන් සතුව තිබෙන සියලුම දත්ත ඔබට දැක ගැනීමේ හැකියාව තිබෙනවා batsman.com හරහා. මෙන්න අතර වාරයේ චමෝදි සිල්වාගේ පිට ක්‍රියාත්මකයි අලංකාරස්ක කටපහර කියලා ලකුණු 6ක් ඩිපොයින්ට් කලාපයේ ආවරණය කරමින් ආක්‍රමණය කරනවා. ඒ අවස්ථාවේදී චමෝදි සිල්වාගේ පිට ක්‍රියාත්මක වුණා. මම හිතන්නේ දුර්වල පන්දුව දුටු තැනින් පාරක් 6 පාරක් ලබා ගන්න පළවෙනි අවස්ථාව 6කින් ආරම්භ කරන්නේ ඔහුගේ එම ගිනුම 4 පාරවල් 6 පාරවල් ගිනුම නැත්නම් බවුන්ඩරිස් කියන අපි කියනවා. ඔව්. ඒ ගිනුම ආරම්භ කරන්නේ 6 පාරකින්. ලකුණු 6ත් සමගින් දැන් මුල් ලකුණු සංඛ්‍යාව ඉහළ නගිනවා. ලකුණු 68ක් දක්වා දෙවන කඩුලේ සම්බන්ධතාවය ලකුණු 68යි. පළමු පන්දුවෙන් පළමු කඩුල දැවී යනවා ලකුණු නොලබා සිටියේදී. ඒ නිසා දැන් මේ දෙවන කඩුල වෙනුවෙන් තමයි මොවුන් මේ ක්‍රීඩා කරන්නේ. අලංකාර පහර නැවතත් පන්දු ස්ථානගත කරනවා. බෑක්වර්ඩ් ස්ක්වෑලේ කලාපයට බෑක්වර්ඩ් ස්ක්වෑලේ කලාපයේදී පන්දුව රැගෙන බාර කරද්දී තවත් එක් ලකුණක් කරා පැතිමාරු කරගෙන අවසන් පිටිකරුවන් දෙදෙනා චමෝදි සිල්වා සමගින් කාංජන දිලිවේරා ලකුණු 69යි ලකුණත් සමගින් 10 වන පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ. ඔයගෙම සඳහන් කළ යුතුයි දෙවනන්ද විද්‍යාලයේ ක්‍රීඩකයා කාංචන දිලිවේරා ලකුණු 49ක් ලබා සිටිනවා. අර්ධ ශතකයට තවත් ලකුණක් පමණ ඔහුට අවශ්‍ය වන්නේ. මෙරාතරාරේ ලකුණ සඳහා පැතිමාරු කරගනිමින් කාංචන දිලිවේරා ඔහුගේ අර්ධ ශතකය වාර්තා කරනවා දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන්. විශිෂ්ට ඉනිමක් එක් කඩුල්ලක් දැවී ගොස් ලකුණු නොලබා තිබේදී දේවානන්ද ඉනිම මේ ආකාරයෙන් ශක්තිමත් කරනවා. පන්දුවාර 10ක් අවසන් වන විට ලකුණු 70ක් මේ 10 වන පන්දුවාරේ ක්‍රියාත්මක වෙමින් තිබෙන විට ලකුණු 70ක්. කාංචන දිලිවේරා ලකුණු 50යි පන්දු 35යි ප්‍රවේගකාරී ඉනිමක් 4 පහර 8ක් සහ 1 6 පහරක් සමගින්. ප්‍රේක්ෂකයන්ගේ දැඩි උද්‍යෝගය සහ උට උණුසුම් සුබ පැතුම් ලැබෙන ආකාරය ඔබට පේන්නට තිබෙන්නේ මේ මහා ක්‍රිකට් සංග්‍රාමවල අපිට දකින්නට තිබෙන සුලභ දසුණක්. ඉතින් ඒ අවස්ථාව ඔහු මේ විශේෂයෙන්ම අපි කතා කරන්න ඕනේ මේ සියලුම දෙනා මේ ක්‍රීඩකයන්ට උණුසුම් සුබ පැතුම් ලබා දෙනවා වගේම මේ තරගයේ ඉදිරියේදී ක්‍රීඩා කරන්නට මේ ක්‍රීඩා පිටියේ එහා පැත්තේම
ක්‍රීඩා පිටියට අපිට පෙනෙන්නට තියෙන දසුනක් දේවානන්ද විද්‍යාලයේ මේ කාංචන දිලිවේරාගේ ඉනිම එක් 6 පහරක් 4 පහර 8ක් ලකුණු දුවලා තියෙනවා කියන කියන්නේ ලකුණු 12යි. ඔව්. ඊටු ටික ඔක්කොම ලකුණු 38ක්ම 4 පහර 6 පහර වලින් කාංචන දිලිවේරා ලබා ගන්න පන්දු 35කදී ලකුණු 50ක් නොදෙවි ක්‍රීඩා කරනවා. ඔව් ඒ වගේම සුනිල් සඳහන් කළ යුතුයි මේ කාංචන දිලිවේරා 2019 වර්ෂයේ දේවානන්ද විද්‍යාලීය ක්‍රිකට් කණ්ඩායමේ නායකයා වූ සොහාන් දිලිවේරාගේ සොහොයුරා ඉතින් තම සොහොයුරාගේ අඩිපාරේ යමින් ඉතාමත් දක්ෂ ප්‍රවේගකාරී පිටිහරණයක් නෙවතුණා කාංචන දිලිවේරා සඳහන් කළ යුතුයි පන්දු 35කදී ඔහු මෙම අර්ධශතකය වාර්තා කරන්නේ. එවර කල්මැනි මෙතරම් සාර්ථක නැහැ පන්දුව පිටදිග්ගේ වදින පන්දුව ඉහළ නගිනවත් සමගින් උඩ පන්දුවක් වශයෙන් පැමිණියත් පන්දු රකින්න ක්‍රන්දිවා සිටින හැ ස්ථානයේ සමගින් පන්දු අර 10ක් අවසන් ලකුණු 71යි එක් කඩුල්ලයි දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091225903. කාංචන දිලිවේරා අනුශතකයක් ලබාගත් පිතිකරුවා 35කදී මේ ඔහුගේ ඉනිම ආලංකාර ඩ්‍රයිව් ප්‍රහාරකින් තමයි ඔහු 4 පහරවල් ලබා ගැනීමට ආරම්භ කරන්නේ. ඔහුගේ ඉනිම වේගවත් පන්දු 35ක් තුළ තමයි ඔහු ක්‍රීඩා කරන්නේ. 4 පහර 8ක් ලබා ගන්නවා. එක් 6 පහරක් ඔහු සතුව තිබෙනවා. ලකුණු 12ක් පමණයි ඔහු පිත් ඒ කියන්නේ කඩළු අතර දුවමින් ලබා ගන්න. ලකුණු 38ක්ම ඔහු ලබා ගන්නේ 4 පහරවල් 6 පහරවල් වලින්. ඔහුගේ ඉනිම ඉතාමත් ප්‍රවේගකාරී 20යි 20 තරග රටාවට ගැලපෙන ඉනිමක්. වඩිවාරයේම සුනේ සඳහන් කළ යුතුමයි පන්දු 35කදී ඔහු අර්ධශතක ලබා ගත්තේ. ඔව් 11 වන පන්දුවරේ වීමට ධර්මාශෝක විද්‍යාලය කණ්ඩායම් නායකයා ඉෂාන් අනුරාධ යොදා ගන්නවා. වමත් පාදක පන්දු යවන්නක වශයෙන් තමයි ඉෂාන් අනුරාධ ක්‍රීඩා කරන්නේ. ලකුණු 71යි කඩුල්ලයි පන්දුවේ මේ වෙනසක් සිදු කරමින් උත්සාහ කරනවා. දැන් මේ ලකුණු 71ක සම්බන්ධතාවය මිද හෙලන්නට විශේෂයෙන්ම මේ ආකාරයේ සම්බන්ධතාවයක් ගොඩනැගීම පන්දු යන පිළට මේ වෙනුවට මේ ඉෂාන අනුරාධ වමත් පාදක පන්දු යන ක්‍රීඩකයා වයස අවුරුදු 16යි මහතරගේ ක්‍රීඩා කරන්නේ වයස අවුරුදු 16යි. එයත් ඔහුගේ ජීවිතයේ ඔහුගේ පාසල් ජීවිතයේ එක් ජයග්‍රහණයක් විදිහට අපිට සලකන්න පුළුවන්. වයස අවුරුදු 16ක ක්‍රීඩකෙක් මේ ආකාරයෙන් මහතරගයක් ක්‍රීඩා කිරීම පිළිබඳව. තවත් ලකුණු 133ක් පසුපසින් සිටින්නේ පළමුවෙනි මේ ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම ලබාගත් ලකුණු 204ට ඔවුන් ලබාගත් ලකුණු 204ට සාපේක්ෂව පළමු පන්දුවේම ගුග්ලි පන්දුවක් යොමු කරනවා ෂාන් අනුරාධ. මේ පන්දුවාරයේ බොහෝ විට තේපානේ සඳහා තරඟය නතර කරන්නට යවන අවසන් පන්දුවාරයේ විය හැකි. සවස 3:10ට තේපානේ සඳහා තරඟය නතර කරන්නට තිබෙන්නේ. හරි නම් 2:40ට තරඟයේ තේපානේ සඳහා නතර කරන්නට ඕනේ දෙදින තරඟයක්. නමුත් අද උදෑසන තරඟයේ ආරම්භ වීම පැය භාගයකින් ප්‍රමාදුණයි. පැය භාගයේ ඉදිරියට මේ ආකාරයෙන් ගෙනෙනවා 2:40 සිට පැය භාගයක් 3:10. එන්න පසුපාදරව සලංකාර ස්ක්වයර් කට් පහර එල්ල කරන ස්ක්වයර් පහරක් එල්ල කරනවා. ලකුණු 4යි. ඒ ලකුණු 4ත් සමගින් චමෝද සිල්වා දැන් කෙමෙන් ඔහුගේ පිත්ත ක්‍රියාත්මක කරනවා. පෙර පන්දුවාරේ ලකුණු 6ක් ලබා ගත්තා. දැන් ලකුණු 4ක් ලකුණු 75යි එක් කඩුල්ලයි. මොවුන් දෙදෙනාම මේ ආකාරයෙන් ක්‍රියාත්මක වීම නම් ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම තරමක් පීඩනයට නතු කරන කාරණාව බවට පත්වේවි. මෙතෙක් වේලා ඔවුන්ට ප්‍රශ්නයක් වුණේ කාංචන දිලිවේරා තාමත්ම වේගයෙන් පන්දුවට පහර දෙන ආකාරය ඔවුන්ට සෑහෙන හිසරදයක් බවට පත් වුණා. නමුත් දැන් අනෙත් අන්තය ඒ ආකාරයෙන්ම පෙර ඔහුත් ක්‍රියාත්මක වෙනවා නම් ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායමට දැන් ප්‍රශ්නයක් බවට පත් වෙනවා. එවර ඉල්ලීමක් කරනවා විදුර ප්‍රසාද් විනිසුරුතුමාගෙන් දැඩි ඉල්ලීමක්. නමුත් විදුර ප්‍රසාද් විනිසුරුතුමන් නිෂ්ප්‍රභ කරා ඒකම සලකුණු කරනවා පන්දු 4ක් නිමා වී තිබෙන බව. ලකුණු සඳහන් කළ යුතුයි මුල් පන්දුවර 10ම වේග පන්දු යවන්නන් යොදා ගන්න මේ සසුණු බලශාන් ධර්මාශෝක විද්‍යාලය ඉනිම දියත් කරා. බොහෝ විට පායින මග හැරෙන පන්දුව ඒ බොහෝ විට පායින මග හැරෙන පන්දුව බවට පත්වේවි කියන කාරණාව තමයි විදුර ප්‍රසාද් විනිසුරුතුමන්ගේ සැකේ බවට පත්වන්නට ඇත්තේ. ඒ අපිට පුනරූපණයෙන් පෙනෙන්නට තිබුණේ ඒ ආකාරයෙන්මයි. තවත යෝග පන්දුව ස්ථානගත කරන මිඩ් විකට් කලාපයෙන් මිඩ් විකට් කලාපයේදී
ඩීප් ඉන්ටියුට් කලාපයේදී පන්දුව රැකගෙන බාර් කරන අතරතුර බොහෝ විට ලකුණු දෙකක් සඳහා පැතිමාරු කර කරන්නට ඕනෑතරම් අවස්ථාව තිබෙනවා. තමත් විශිෂ්ට පන්දු රැකීමක් හතරේ සීමාව අසලදී පැතුම් මලින්ත ලකුණු 77යි කඩුල්ලයි මේ අවසන් පන්දුව බවට පත්වේවි. තේපානේ සඳහා තරඟය නතර කරන්නට පෙර ආතුව යවන අවසන් පන්දුව බවට පත්වේවි. මෙන්න පන්දුව නිදැල්ලේ යවන්නේ මොන අවස්ථාවක්ද? ඒ කඩුල්ල තුලට පැමිණෙන පන්දුවක් නිදැල්ලේ යවන අවස්ථාවක් සෑහෙන කාලෙකින් මා දුටුවාමයි. හතර දෙවන කඩුල්ල ලබාගත් තමයි තන ධර්මාශෝක විද්‍යාලයට මේ සුබවාදී සලකුණක් බවට පත්වන්නට පුළුවන්. මොකද ලකුණු 72කට ඉහළ සම්බන්ධතාවයක්. මේ බලන්න සෙනිරු මේ පන්දුව කඩුල්ල තුලට පැමිණෙන්නේ. ඇයි ඔහු ඒ පන්දුව නිදැල්ලේ යමට ඉඩ හැරියේ? එනම් ප්‍රශ්නාර්ථයක්. එනම් ප්‍රශ්නාර්ථයක්. පන්දුව ඔහුට එක් අවස්ථාවක් තුන අඩුම තරමේ ඔහු පාදේවත් යොදවන්නට උත්සාහ කරන්නේ. දැවි යනවා චමෝදි සිල්වා. පන්දු 32ක් ක්‍රීඩා කරනවා. ලකුණු 16යි. ඉෂාන් අනුරාධ තමන්නේ පළමු පන්දු වාරයෙන්ම මේ කඩුල්ල දවා ගන්නට සමත් වනවා. ධර්මාශෝක දේවානන්ද විද්‍යාලයේ දෙවන කඩුල්ල. වතන සුනිත සසිදු මේ තරගයේ තේපානේ සඳහා නතර කරනවා. විනිසුරුණු තීරණය කරනවා මේ කඩුල්ල දැවියාමත් සමගින් තරගයේ තේපානේ සඳහා නතර කරන්නට ලකුණු සංඛ්‍යාව මතනේ ලකුණු 77යි කඩුළු 2යි. දෙවන කඩුල්ල සඳහා අගනා සම්මන්තාවයක් ගොඩනගුණා පිටිකරුවන් දෙදෙනා අතරේ. කෙසේ වෙතත් ඉෂාන් අනුරාධගේ කැදවීම සාර්ථක කරමින් මේ කඩුල්ල දවා ගන්නවා. හැබැයි පිටිකරුවාගේ සම්පූර්ණ වැරද්ද. ඒ පන්දුව නිදැල්ලේ යැව්වේ ඇයි කියන ප්‍රශ්නාර්ථයක් ඔහු ඉතුරු කරනවා. මම හිතන්නේ සසිඳු සාර්ථකයි ධර්මාශෝක විද්‍යාලයේ නායකයා දඟපන්දු යවන්නේ කියලා. නමුත් කෙසේ නමුත් පිටිකරුවා අතේ ලොකු වැරද්දක් තිබෙන බව කඩුල්ලක් ලබා දිය යුතු පන්දුවක් නෙවෙයි. පන්දුව කඩුල්ල තුලට එද්දී ඒ පන්දුව කඩුල්ල තුලට එද්දී දැන් තරගයේ තේපානේ සඳහා නතර කර තිබෙන්නේ පළමු දිනයට. මේ ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායමේ ලකුණු සටහන කාංචන දිලිවෙන ආරම්භක පිටිකරුවා තමන්ගේ වගකීම මෙනෙවින් ඉටු කරනවා. ලකුණු 50යි පන්දු 35කදී චමෝදි සිල්වා ලකුණු 16යි පන්දු 32කදී දෙවි ගියා. අවසන් කඩුල වශයෙන් ෂෙහාන් රශ්මික ලකුණු ලබා ගත්තේ නැහැ. දුවදී දෙවියම්කට හසු වුණා. අතිරේක ලකුණු 11ක් සමගින් පන්දු වාර 11කදී ලකුණු 77යි කඩුළු 2යි. ඒ තමයි ලකුණු සටහන. මේ පන්දුවන්නන්ගේ සටහන පන්දුවන්නන් වශයෙන් ඉෂාන් අනුරාධ දැන් අවසන් පන්දුවාරයේදී කඩුල්ලක් දබා ගන්නට සමත් වුණා. ඔහුගේ පළමු පන්දුවාරයේ ලකුණු 6කට කඩුල්ලයි. මේ වෙනතෙක් අනිත් කිසිදු පන්දුවන්නෙක් ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන් Tamanගේ කඩුළු ගිණුම ආරම්භ කර නැහැ. අතිරේක ලකුණු 11ක් ලබා දී තිබෙනවා පන්දුවාරයේ 11 තුලදී. ලකුණු 77යි කඩුළු 2යි. මේ තියෙන දේවානන්ද විද්‍යාලයේ ඉනිම ලකුණු 77 ලබාගත් ආකාරය 4 පහර 9ක් 6 පහර 2ක් වැඩි ගෞරව කාංචන දිලිවේරාට හිමිවනවා මේ ලකුණු 77 ලබා ගැනීමේදී. ඔහු Tamanගේ අර්ධ ශතකයේ සම්පූර්ණ කර ගැනීමෙන් දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායමට Tamanගේ වගකීම මෙනෙවින් ඉටු කරන ආරම්භක පිටිකරුවා වශයෙන් තමතරව චමන්දි සිල්වා දැන් අවසන් කඩුල වශයෙන් දෙවී යද්දී 4 පහර 9යි 6 පහර 2යි කෙටි ලකුණු රාශියකුත් සමගිනුයි. සෙනිරු තරගයේ තේපානේ සඳහා නතර කර තිබෙන්නේ. ඒ අතර වාරේ ප්‍රවීණි ඉන්නවා. තවත් ස්ථානයක ප්‍රවීණට අවස්ථාව ලබා දෙනවා. ප්‍රවීණි මොකද වෙන්නේ ඔතන?
මණ්ඩපවල තමයි මේ පැවැත්වෙන්නේ. එතකොට අපට ක්‍රීඩාංගණයේ කූඩාරම් ඉදිකිරීමට විශාල මුදලක් වැය කරන්න වෙනවා. සහ ශ්‍රම ශක්තිය වැඩි ප්‍රයෝජන වෙනවා. ඉතින් ආදී ක්‍රිකට් ක්‍රීඩකයන් සංගමය සහ ක්‍රිකට් ක්‍රීඩාවට ආදරය කරන සියලු දෙනාගේ සහයෝගයෙන් තමයි මෙම තරගේ මේ අවස්ථාවේ පැවැත්වෙන්නේ. ඉතින් මේක අපට ගොඩක් සතුටුයි මේ වගේ අවස්ථාවකට පත් කර ගැනීමට හැකිවීම සම්බන්ධව. අනිවාර්යයෙන්ම ඒ වගේම අපි දැනගන්න කැමති මෙවන් අති උත්කර්ෂවත් 53 වන සුනිල සංග්‍රාමයේ සංවිධානය කියන්නේ පහසු කාර්යයක් නෙවෙයි, අතිශයම අභියෝගයක්. ඉතින් මෙවන් කාර්යයක් සංවිධානය කිරීමට ඔබතුමන් බලාපොරොත්තු වූ විදිහටම ඒ අදාළ පාර්ශවයන්ගෙන් ඒ බලාපොරොත්තු පරිදිම සහයෝගය ලැබුණාද? පැහැදිලිවම හිතුවටත් වඩා සහයෝගය ලැබුණා. සියලුම පාර්ශවයන් වලින් විශේෂයෙන්ම ලංකාවේ වාසය කරන ආදි ශිෂ්‍යයින් ආදි ක්‍රිකට් ක්‍රීඩකයින් ඒ වගේම විදේශගතව සිටින එංගලන්තය ඕස්ට්‍රේලියාව UAE වගේ රටවල් වලින් ගොඩාක් අපට සහයෝගය ලැබුණා මේක කරගෙන යන්න. ආදි ශිෂ්‍ය සංගමය, මව් සංගමය, කොළඹ ආදි ශිෂ්‍ය සංගමය ඇතුළුව කනිෂ්ඨ ආදි සංගමයේ සියලු දෙනා අපට එකතු වෙලා සහයෝගය දැක්වුවා. විශේෂයෙන්ම කියනවා මේ අවස්ථාවේ ජාත්‍යන්තරයෙන් නියෝජනය කර අපේ ක්‍රීඩකයන් සිටිනවා. ඒ අය ගොඩාක් මේ අවස්ථාවේ ඉස්සරහට ඇවිල්ලා සියලුම දෙනා අපට වටිනා සහයෝගය ලබා දුන්නා. එමෙන්ම අපි හිතපු නැති අය අපට ඉස්සරහට ඇවිල්ලා ගොඩක් සහයෝගය ලබා දුන්නා. ඒ සම්බන්ධව මම ගොඩක් සතුටුයි. හිතුවටත් වැඩියට අපට මේ අවස්ථාවේ සියලුම දෙනාගේ ධර්මාශෝක ප්‍රජාවෙන්ම සහයෝගය ලැබුණා. ධර්මාශෝකට සම්බන්ධ නැති අයගෙනුත් සහයෝගය ලැබුණා. ඇත්තෙන්ම ඔව් ඒ වගේම අපි තවදුරටත් දැනගන්න කැමති ඔබතුමාන්ගෙන් 53 වන සුනිල සංග්‍රාමයේ මෙලෙසින් අති උත්කර්ෂවත් විදිහට සංවිධානය කෙරෙද්දී ඔබ සංගමය කියන්නේ ආදි ක්‍රිකට් ක්‍රීඩකයින්ගේ සංගමේ ඉදිරි සැලසුම් මොනවාද? ඇත්තටම ආදි ක්‍රිකට් සංගමේ විධායක කමිටුව සහ ආදි ක්‍රිකට් ක්‍රීඩකයන් විශාල සංඛ්‍යාවක් මෙම සංගමේ සිටිනවා. අපි සියලු දෙනා එකතු වෙලා මේ කරන්නේ වර්ෂයකට අපේ පාසලේ ක්‍රිකට් ක්‍රීඩාව සඳහා අවශ්‍ය වියදම් පියවා ගැනීම තමයි. ඇත්තටම මේ වසරකට සියලුම ක්‍රිකට් තරඟ සහ පුහුණුකරුවන්ගේ වියදම් පියවීම සඳහා ඒට පාසලවල විශාල දායකත්වයක් ලැබෙනවා. වියදම් පියවීම සඳහා මිලියන 6කට 7කට ආසන්න ප්‍රමාණයක් පාසලට වැය වෙනවා. ඉතින් එය පියවා ගැනීමේ පළවෙනි පියවරක් හැටියට තමයි මේ හරහා අපි උත්සාහ කරන්නේ. ඊට පස්සේ අපි තවත් ඉස්සරහට ආදි ක්‍රිකට් ක්‍රීඩකයින්ගේ තරඟාවලියක් පවත්වන්න බලාපොරොත්තු වෙන සිටිනවා. තව මාස කිහිපයකින් ඒදීත් අපි උත්සාහ කරනවා පාසලට අවශ්‍ය ආධාර මූල්‍යමය පැත්තෙන් සහ හැම පැත්තෙන්ම ලබා ගැනීම සඳහා ඒ හරහාද එමෙන්ම ඉදිරියේදීත් පාසලේ කටයුතු වෙනුවෙන් සියලුම ධර්මාශෝක ප්‍රජාව සහ නගරවාසීන් සියලුම ලංකාවේ ජීවත් වන අපේ පාසලට උදව් කරන්න කැමති ඕනම කෙනෙක්ගේ සහයෝගය අපි බලාපොරොත්තු වෙනවා. ඉතාමත් විනිවිදභාවයෙන් කිසිම ගැටලුවක් නැතුව මේ වනතුරු අපි වැඩ කරලා තියෙනවා. ඉදිරියටත් ඒක කරගෙන යන බලාපොරොත්තු වෙනවා. පාසලේ ඉස්සරහට ලංකාවට බිහිවන ක්‍රීඩකයන් හදන්න ආදි ක්‍රිකට් ක්‍රීඩකයන් සංගමයේ විදියට විශේෂඥ සහ ආර්ථික වශයෙන් සියලුම දායකත්වය අපි ලබා දෙන්න බලාපොරොත්තු වෙන ඉදිරියේදී මේ මොහොතේ අප හා එක්කෝ ආදි ක්‍රිකට් ක්‍රීඩකයින්ගේ සංගමේ සභාපති චතුරාන් සංජීව මැතිතුණි ඔබතුමාට බෙහෙවින්ම ස්තුතියි. නැවතත් සම්බන්ධතාවයේ ප්‍රධාන පාලක මැදිරියට. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත. ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 09122595903. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිණුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම
decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල් පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සි සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. ලංච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. Umasan seriously. But අද නම් I'm in the mood for rice. Yes, honey, me too. අපි Pizza Hut එකට යන්න. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Save our Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට Pizza Hut එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice Edition. Call 2729 to order. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber. The fiber of the nation. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla.
සමගින් බලකැන් වෙන තැන ඉස්සර වගේ නෙවෙයි දැන්. අධ්‍යාපනයට බාධා ප්‍රමාද නැති අන්තර්ජාලය ඉස්සර වගේ නෙවෙයි දැන්. පින්තූරවල පැහැදිලි බවේ උපරිමය ඉස්සර වගේ නෙවෙයි දැන්. වීගීට අධිවේගී අධි බලය ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුළුල්ම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber දේශීය ෆයිබර් බලවේගය. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Boralla. Defying gravity doesn't define an athlete. It's the connection, a rhythm of consistency, the heart rate that makes life a sport. It's time to wake up, Mahela. With decades of precision comes a partnership between man and technology, pushing boundaries in the pursuit of staying well connected. SLT Mobitel, the connection. හොඳයි සෝදායි සන්ධ්‍යා ප්‍රාර්ථනා කරමිට නැවතත් අපි ඔබ හමු වෙනවා අම්බලන්ගොඩ මහා ක්‍රිකට් තරගයේ සුනිල මහා සංග්‍රාමයේ පළමු දිනේ අවසන් භාගයේම තේපානෙන අනුතුරුව තවත් දිනේ සවස් භාගය එහෙම නැත්නම් අද දිනේදී පන්දුවර 95ක් ගෙවිය යුතුයි. දිනේ නිමා කරන්නට පෙර ආතුව මෙන්න මේ ආකාරයෙන් තමයි දැනට සාරාංශය කාසිය වාසිය දිනාගතේ ධර්මාසෝක කණ්ඩායමේ නායකයා අවතීර්ණය කරා. සසිදු මල්ෂාන් තීරණය කරා මුලින් පන්දුර පහර දෙන ලකුණු 204ක් ලබා ගත්තා. එතමත් අගනා වටිනා හොඳ සම්බන්ධතාවයක් ගොඩනගුවා අවසන් කඩුල්ල වෙනුවෙන් විශේෂයෙන්ම නවීන රසංග ලකුණු 55ක් ලබා ගත්තා. සෙනිත හැලඹගේ ලකුණු 42ක් හසිත රාජපක්ෂ ලකුණු 33ක් කඩුළු 4 බැගින් වනිත හසිදු බෙදාගත්තේ. දේවානන්ද විද්‍යාලය වෙනුවෙන් මේ දක්වා ලකුණු 77යි කඩුළු 2යි 204ට පිළිතුරු වශයෙන් නොදවී ක්‍රීඩා කරමින් ක්‍රීඩා පිටියේ සිටින්නේ කාංචන ඩිල්ලෙවෙරා. ලකුණු 50යි පන්දු 35ක් දොල්දී 4 පාරවල 8ක් සහ 6 පාරක් සමගින් එකම ක්‍රීඩකයා දැවි ගියේ දුවදී දෙවියන්ට හසු වීමෙන් ඒ පළමු ක්‍රීඩකයා කිසිම පන්දුවකට මුහුණ දුන්නේ නැහැ. ඔහු ඉන් අනතුරුව ඔහු ලකුණු චමෝද් ඩිසිල්වා තමයි දැන් ඉන් අනතුරුව දෙවන කඩුල්ල හැටියට දැවි ගියේ. මේ විහංග මලිත් සමගම මා සමග එකතු වන්නේ සෙනෙරු අයිබෝන්. අයිබෝන් සෙන අපි සූදානම් වෙනවා තේපෙන් සංග්‍රහයෙන් අනතුරුව ධර්මාශෝක විද්‍යාලය සහ දේවානන්ද විද්‍යාලය අතර 53 වන සුළු සංග්‍රාමය ආරම්භ කරන්නට. දඟපන්දු යවන්නන්ගෙන් තේපෙන් සංග්‍රහයෙන් අනතුරුව තරග ආරම්භ කිරීමට ධර්මාශෝක විද්‍යාලය කණ්ඩායම නායකයා සතු මල්ෂාන් තීරණය කරව යඩුව පළමු පන්දුව යොමු කරා. ඉතමත් ආරක්ෂාකාරීව පිටහැරෙන තිබා දේවානන්ද විද්‍යාලයේ ක්‍රීඩකයා. පුල් පහරක් එල්ල වෙනවා. ඉහළින්ම පන්දු එල්ලවන්නේ ලොං ඔන් දෙසින් ලකුණු 4ක් එකතු වෙනවා. ඒ ලකුණු 4 කාංචන ඩිලිවරට කාංචන ඩිලිවරගේ සහෝදරයා පසුගිය වසරේ දේවානන්ද විද්‍යාලයේ නායකයා එස්වහන් ඩිලිවරා ගියවර නායකත්වදරේ අද ඔහුගේ මල්ලි ක්‍රීඩා කරනවා. ඒ තමත් හොඳින් අයියාගේ අඩිපාරේ යමින් මං හිතන්නේ කන්ද ලිබෙරා මේ වෙන විට ප්‍රවේගකාරී පිටහරම නිර්වණවල් පන්දු 37කට ලකුණු 54 ලබා ගනිමි. උත්තමත ස්වීප් කිරීමක්. ස්වීප් පහරකට ගියේ පිට ඉහළ කරේ වැදින පන්දුව. තර්ඩ් මෑන් ස්ලිප් කරගෙන ගිහින් ඉහළින් තර්ඩ් මෑන් දෙසරමවන්නේ. ඒකම මේ ප්‍රදේශ මේ පාසල් ගැන කතා කරද්දී මේ පාසල් වලින් බිහි වූ ජාත්‍යන්තර ක්‍රීඩකයන්ට අමතරව
ශ්‍රී ලංකාවේ පළමු පෙළ බිනිසුරුවන් කීප දෙනෙක්ම මේ විහංග මලිත් දකුණත් පිටිකරුවා නව පිටිකරුවා තේපානට පෙරතු අවසන් පන්දුවාරයේ දෙවිගේ අවසන් පිටිකරුවා එන්න අනතුරුව දැන් මොහු තමයි විහංග මලිත් ක්‍රීඩාපීඨ අවතීර්ණ වෙ තිබෙන්නේ. සුපිරි ගණේ විනිසුරුවන් පවා බිහි වුණා මේ පාසල් වලින්. ඒ අතරින් අපි මතක් කරමු මේ පන්දුවේ පසුව විශේෂයෙන් සමන් මොහන් දිල්ෂාන් ඩිසිල්වා ලලිත් නන්දන ඒකම මේ වර්තමානයේ චතුරාන් සංජීව විශේෂයෙන්ම ඔහු දැන් නැගින වේග ඊටමත් තරුණ විනිශ්චයකාරවරයෙක් හැටියට පළමු පෙළ තරඟ විනිශ්චය කරන ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය වෙනුවෙන් ඒකම අද තරඟ විනිශ්චය කරන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ පෙළේ විනිසුරුවන් දෙදෙනෙක් ඒ රෝහිත කොට්ටච්චි සමග විදුර ප්‍රසාද් ලකුණු 82යි කඩලු 5යි. සොයි පහරක් ලකුණක් නැහැ. පන්දුවාර 12ක් නිමයි ලකුණු 82යි කඩලු 2යි දේවානන්දය. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. මම අසන්දන් කරන සිට මේ විනිසුරුවන් බිහි වූ මේ ප්‍රදේශයෙන් විනිසුරු එකම සරත් අශෝකත් මුල් පෙළේ විනිසුරුවෙක් හැටියට කටයුතු කරන ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය වෙනුවෙන් මේ කාංචන ඩිලිවරා තමගේ ඉන්න ලබා ගන්නවා. එන් චතුරාන් සංජීව ආදී ක්‍රිකට් සංගමේ සභාපතිවරයෙක් දැන් කටයුතු කරනවා. ක්‍රිකට් ක්‍රීඩාව වෙනුවෙන් අප කැපවුණු කණ්ඩායමක් ඉහළින්මයි මෙවර පන්දුව එල්ලවන්නේ. අපි බලමු ලකුණු 4ක්. ඔව්. කාංචන ඩිලිවරා ප්‍රවේශකාරී පිටිහරම්පක එතනවා මේ වෙලට විතර පන්දු 38ක් පමණක් වැය කරමින් ලකුණු 35ක් ලබාගෙන තිබෙනවා. තම හොඳින් පන්දුව පත දෙන ස්ථානට විදිරිපාදේ ගෙනාවා. ඒ තමයි දඟපන්ද යනකොට ප්‍රහාරයක් එල්ල කිරීමේදී අනුගමනය කළ යුතු තාක්ෂණික උපක්‍රමය. පන්දුවේ දඟකැවීමට පෙරතුව පහරක් එල්ල කරන්නට හැකියාව තිබුණොත් පිටකරුවාට ලකුණු සහ තමගේ අන්තය ආරක්ෂා කිරීමට හැකියි. මෙවරත් පෙර පරිදිමයි ඉහළින්මයි පන්දුව එල්ලවන්නේ. මෙවර සාර්ථකයි. උපරිම ලකුණු සංඛ්‍යාව ලබා ගන්නවා. ලකුණු 6 මෙන්න පන්දුව දැන් කෙලින්ම වහලේ. පන්දුව වහලේ. දැන් වහලට නගින්නව කාට අනිවාර්යයෙන්ම. අලංකාරව පිටිහරමේ නිරත වුණා. මම හිතන්නේ පන්දුව තාමත් හොඳින් හඳුනාගත්තා. ඔව් නැවතත් එම 6 පහර පන්දුව වහල උඩ බලමු. වාසනාවන්තයෙක් ඉදීද පන්දුව අරගෙන දෙන්න. වහලට රැඳෙනවා 92යි කඩලු 2යි. ඔව් මෙන්න පන්දුව ඈතින් ඔබට දිස්සනවා. පළවෙනි බටේ දෙවෙනි බටේ අතර දෙන්නේ. හොඳයි. වේග මෙවුනට දේවානන්ද විද්‍යාලය දල ලකුණු ලබාගෙන වේගයේ 7.46ක් වෙන ඉතාමත් ඉහළ අගයක සාමාන්‍යක 20 තරඟයක අපි දකිනා දල ලකුණු ලබාගෙන මේ වේගයක් මෙවර මෙම ටෙස්ට් තරඟාවලිය තුර දේවානන්ද විද්‍යාලය ලබාගෙන තිබෙන මම හිතන්නේ ඉතාමත් සුබවාදී පිරිනිමෙත්තක් වේවි දේවානන්ද විද්‍යාලයට. සෑහෙන ප්‍රේක්ෂකයන්ගව තරඟේ නරඹන අපි තාමත් වැදගත් මෙන්න බෙලියත් කොළඹ දුම්රිය මාර්ගය. ඒකම දේවානන්ද විද්‍යාලය මේ දක්වා ලකුණු 65යි කාංචන ඩිලිවරා නොදවි පන්දු 40යි චමෝත් ලකුණු 16යි විහංග අවාසනාවන්ත ලෙස ලකුණු ලබා නොගෙන දැවි ගියා. ෂෙහාන් ඊටත් වඩා අවාසනාවන්තයි. කිසිම පන්දුවකට මුහුණ දෙන්න ලැබුණේ නැහැ ලකුණු නැහැ. මේ රුණු කුමාරද? සමුද්‍ර දේවද? හොඳයි. ඒක මෝටර රථයක් මහාර්ගයට දාලා නවත්තන් ඉන්නවා. ඔව් ඊළඟ පන්දුව. ඔව් වාසනාවන්තයි.
පන්දුවට පහර දෙන්න සූදානම් වුණා. නමුත් පන්දුවට පහර දීමට හැකියාව ලැබුණේ නැහැ පිටිකරුවාට. හැමවිටම දුම්රිය මාර්ගය හරහාගේ අනාරක්ෂිත මාර්ගයක ධාවනය කරනවා නම් අනිවාර්යයෙන්ම තමගේ වාහනය නතර කරලා දෙපැත්ත බලලා තමයි රේල් පාර හරහා යවෙන්නේ. නැතුව අනිවාර්යයෙන්ම එකවරම රේල් පාර දැම්මත් අපේ වාහනය නතර වෙන්න පුළුවන්. අර තියෙන එකවරම ඇති වෙන තිගැස්සීම නිසා. හොඳයි පුල් පහරකට උත්සාහ දරන්නේ පිත්තේ යාන්තම් ඉහළ කොටස යදුණු පන්දුව යොමු වෙනවා පයින් ලෙග් දෙසින් ලකුණු දෙකක් පාසුවෙන්ම එකතු වෙනවා 94 වන ලකුණයි සටහන් වල. ඒ වගේ බව කලින් සඳහන් කරා දුම්රිය මාර්ගයේ කතාවෙත් එක්කම මෙවර මේ දිනවල පැවැත්වෙන මේ විදුලිය කැපීම හේතුවෙන් ගේට්ටුවසල කිසි ආකාරයක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මොන තත්ත්වයක වුණත් අපි ආරක්ෂාකාරී විය යුතුයි අනිවාර්යයෙන්ම. ඔව් සෝදානම් පස්වන පන්දුවට යිෂාන් අනුරාධ මේ වෙන විට පන්දුවයි පන්දු වාරයයි පන්දු 4ක් යොමු කරමින් තිබෙනවා. මෙවරත් ස්ට්‍රේට් ලොෆ්ටඩ් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර එක ලකුණක් පමණයි. ඒකම මේ තරගය විනිශ්චය කරන විදුර ප්‍රසාද්ගේ සහෝදරයන් දෙදෙනෙක් ඉන්න වුණුත් විනිසුරුවන් ඒ මధుර ප්‍රභාත් සහ සිසිර ප්‍රබෝධ් ඒකම රෝහිත කොට්ටච්චිගේ සහෝදරයන් දෙදෙනෙක් ඉන්න විනිසුරුවන් ඒ කපිල කොට්ටච්චි සහ රවීන්ද්‍ර කොට්ටච්චි විනිසුරු පවුලක් දෙන්නම විනිසුරු පවුල් දෙක සමාජිකව 6 දෙනෙක් ඉන්නවා පවුල් දෙකේ විනිසුරුවන්. හොඳ පන්දුවක් ආරක්ෂාකාරී පියවරක් දෙන්නම කල්තර විද්‍යාල නියෝජනය කරේ. හොඳයි ලකුණු 95යි කඩලු 2යි පන්දු වර 13ක් නිමයි. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. සෑහෙන ප්‍රේක්ෂක සංඛ්‍යාවක් තරගය නරඹනවා. දෙවිදුවල් ආදිසුන් එකම ගමේ කට්ටිය යාළුවෝ නෑදෑයෝ තාත්තලා අම්මලා නැන්දලා මාමලා ආච්චිලා සීයලා මුණුපුරාලා මිනිපිරවල එකම ඉතාමත් මේ සංගමයකින් මුක්තව තරගය නරඹනවා. ඒ තමයි ඉතාමත් වැදගත් ක්‍රිකට් ක්‍රීඩාවේ අනිවාර්යයෙන්ම විනය ඉතාමත් වැදගත් ඉහළ මට්ටමක රඳවා ගැනීම. 14 වන පන්දු වාරයේ. ඔව් 4 පහරක් ආවර්තා කරනවා දේවානන්ද විද්‍යාලීය ක්‍රීඩකයා. කාංචන දෙලිවේරා ලකුණු පන්දු 43කට ලකුණු 68ක් මම හිතන්නේ තාමත් ප්‍රවේගකාරී පිටිහරණයක නිරත වෙන්නේ ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායමට හිසරදයක් බවට පත් වී තිබෙනවා කාංචන ලිවේරා. අපිට පෙර සඳහන් කළ දේවානන්ද විද්‍යාලයේ පසුගිය වර්ෂයේ පැවති සුනිල් සංග්‍රාමයේ දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම් නායකයා සොහන් ලිවේරාගේ සොහොයුරා තමයි කාංචන දෙලිවේරා. ඒකම අපි වරින් වර මතක් කරන්න මේ දෙවිදුවල් මහා ක්‍රිකට් තරගයේ ශතක ලබාගත් ක්‍රීඩකයෝ අපට ලැබී තියෙන වාර්තා අනුව මෙවර එල්ල කළ දිසානෝයේ පන්දු යොමුවන්නේ එස්.ටී. චන්ද්‍රසෝම ධර්මසෝක විද්‍යාල 131යි නොදෙවි අශෝක කුමාර ලකුණු 105යි අරුණ ඩිසිල්වා 107යි ඒකම එච් ප්‍රේමසිරි 149 ඔහුගේ පුතා අද තරගයට සහභාගී වෙනවා. ඒකම ජානක කුමුදු ඊට පෙර අපිත් එක්ක එකතු වුණු විසර විචාරට එකතු වුණු වර්තමන තරග නරඹන අපේ මිතුරන් ඒකම ජානක කුමුදු ලකුණු 102යි නොදෙවි සමන් ජයන්ත තවත් ජාත්‍යන්තර මට්ටමට ගිය ක්‍රීඩකයෙක් ශ්‍රී ලංකාව නියෝජනය කරපු ලකුණු 103ක් කේ.බී. චන්දන 117ක් ඉහළින්මයි මෙවර පන්දු එල්ලවන්නේ ප්‍රේක්ෂකාගාරයට පන්දුව වැටෙන අතර වාරදී රෝහිත කොට්ටච්චි ලකුණු 6 සටහන් කරනවා. ඔය සමගින් දේවානන්ද විද්‍යාලයේ ලකුණු තත්ත්වය ශතකයේ ඉක්මවා යනවා ලකුණු 105ක් කඩු දෙකකට මම හිතන්නේ දේවානන්ද විද්‍යාලයේ තාමත් හොඳ ලකුණු මට්ටමක් මේ වෙනකොට රැස් කරන සිටිනවා. ඔව් ඔබට මේ පෙනෙන්නේ පසුගිය එම 6 පහර තාමත් දර්ශනීය ආකාරයෙන් 6 පහරකට කරා දේවානන්ද විද්‍යාලයේ ක්‍රීඩකයා කාංචන දෙලිවේරා ප්‍රවේගකාරී පිටිකරු. ඒකම ධර්මාශෝක විද්‍යාලයේ බිහු මේ තරඟ නරඹන ධර්මාශෝක ආදි සිසුන්ගේ ක්‍රීඩා මණ්ඩපය මම සඳහන් කරමින් සිටියේ ධර්මාශෝකයේ වෙනුවෙන් ශතක ලබාගත් ක්‍රීඩකින් මහා ක්‍රිකට් තරගයේදී ශ්‍රී ලංකාවේ බිහි වූ දක්ෂතම
සුපිරිම ආරම්භක පිතිකරුවෙක් උපුල් තරංග ලකුණු 169ක් ලබා ගත්තා. ඊට පෙර උපුල් තරංග 123ක් ලබා ගත්තා. ඒකම ලහිරු අශේන් ලකුණු 110ක් ලබාගෙන තිබෙනවා. කසුන් මදුරංග ලකුණු 121ක් ලබාගෙන තිබෙනවා. ඔව් වැඩිම ලකුණු සංඛ්‍යාව උපුල් තරංග 169යි. ඒකම ඒ තමයි වාර්තාව. උපුල් තරංග අම්බලන්ගොඩ ප්‍රදේශයෙන් බිහි ධර්මාශෝක විද්‍යාලයේ ක්‍රිකට් ක්‍රීඩා අවතරින් කෙලින්ම ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩකයෙක්. උපුල් තරංග ප්‍රථමයෙන් දෙවනන්ද විද්‍යාලයේ ක්‍රිකට් ක්‍රීඩාවට පොත් තබා පසුව ධර්මාශෝක විද්‍යාලයේ ක්‍රිකට් ක්‍රීඩා කළා. ඉතාමත් අඩු වයසෙන් ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට සහභාගී වෙලා එහින් ඉතාමත් දක්ෂ ලෙස විදුහල් දෙකටම ක්‍රීඩා කළ ක්‍රීඩකයෙක්. ශ්‍රී පහරක් එළවෙනවා. ඒ සමගම ලකුණු 4ක් ලබා ගන්නවා කාංචන දෙලිවේරා. 109යි කඩුළු 2යි කාංචන 82යි පන්දුවාර නිමයි 14යි පන්දුවාර. ඔව්. උපුල් තරංග ආරම්භක ප්‍රතිකාරයකට ශ්‍රී ලංකා කණ්ඩායමට අමිල සේවාවක් ඉටු කරා. ලෝක කුසලාන තරගමාලාවේදී ලකුණු 4 සිටි ක්‍රීඩකයෙක්. ඉතින් අපි ඔහුගේ ඒ වික්‍රමය ඔහුගේ වාර්තාව තමයි 169. ඒ පන්දු විනාඩි 226කදී 2004 තමයි මහා ක්‍රිකට් තරගයේ වාර්තාව තබා තිබෙන්නේ. ඉතින් තවත් ඉල්ලීමක් කරනවා පන්තු යවන්න. නමුත් විනිසුරු නිහඬයි. ඉල්ලීම ලබා දුන්නේ නැහැ. 15 වන පන්දුවරය වන්නේ මානසද සිල්වා පන්දු යවන්නේ. මම හිතන්නේ අලුත් පන්දු යවන්න මම දැන් සසිඳු වල්ෂාන් හොඳ පන්දුවක්. ඒකම දේවානන්ද විද්‍යාලය වෙනුවෙන් ශතක ලබාගත් ක්‍රීඩකයින් සියා රූපසිංහ ලකුණු 100ක්. ඒකම අමිඳු උදාර ලකුණු 116ක් ලබාගෙන තිබෙනවා. ඔව් ඉතින් කණ්ඩායම් දෙක 1963 සිට මේ මහා ක්‍රිකට් තරගය පැවැත්වෙන්නේ. අපි විශේෂයෙන්ම අද දේවානන්ද විද්‍යාලයේ කාංචන ඩි ලිවේරාට තියෙනවා මේ CA ලකුණු 100 සමාජයට එකතු වන්නට. තවත් ලකුණු 18 අවශ්‍ය වන්නේ. තාමත් හොඳින් පන්දුව ග්ලයිඩ් කරන තර්ඩ් මෑන් දෙසට. ඔව්. ඒ වගේම සඳහන් කළ යුතුයි මෙව සම්බන්ධතාවය බිඳ දැමීමට මම හිතන්නේ ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම් නායකයා සසිදු මල්ෂාන් මානසද සිල්වා පන්දුවාරය ක්‍රියාත්මක කිරීමට දෙව්වා. අපි බලමු මානසද සිල්වාට හැකි වේවිද මෙම සම්බන්ධතාවය බිඳ දැමීමට. අවසෝදරම 5 වන පන්දුව ගන්නට ලකුණු 77 දී තමයි දෙවන කඩුල්ල දෙවි ගියේ. ඉෂාන් අනුරාධ මෙවර ඔන්රොයි පහර දීප් මිටිගොඩ් දෙසට. අවසාන පන්දුවේ සූදානම් ඉෂාන් අනුරාධ මේ වෙන විට පන්දු දෙකයි පන්දුවාර දෙකයි පන්දු පහක් තුර ලකුණු 21ක් ලබා දී කඩුල්ලක් තබාගෙන තිබෙනවා. ඉෂාන් අනුරාධ සූදානම් ඔහුගේ අවසන් පන්දු යොමු කරන්නට ඔහුගේ තෙවන පන්දු වාරයේ. පායන පැත්තෙන් ග්ලාන්ස් කරමින් ලකුණු ලබා ගන්නවා. එක ලකුණක් පමණයි. එය පාදයේ වැඩිගේ ලකුණක්ද? නෑ අතරේක ලකුණ කියලා සංඥාවන්නේ යනවා. 112යි කඩුළු දෙකයි පන්දුවාර 15ක් නිමයි. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත. ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ. දුරකථන අංක 091225903.
හොඳයි ලකුණු 112 කල්ලු දෙකයි සෙන්නිරු මතකට සමුගනිතේ දේවනන්ද විද්‍යාලය වෙනුවෙන් මාධ්‍ය කවයේ අපේ තවත් කැපී පෙනෙන නිවේදක ශිල්පියෙක් අපිට එකතුනවා රුචිර ආරක්ෂාකාර රුචික දැන් මේ දේවනන්ද විද්‍යාලය ඉතාමත් හොඳින් මේ ලකුණු 204 හඹ යනවා. ඔව් විශේෂයෙන්ම කංශනේදී රිවේරා වැටී තිබූ ඉනිමක් ගොඩ ගන්න ලැබුවේ පළමු පන්දුවෙන්ම අවසනාවන්ත ලෙස කණ්ඩායම් නායක ශේහාන් වික්‍රමසිංහ දැවී යනවා. කැප්ටන් ශේහාන් වික්‍රමසිංහ අවසනාවන්ත ලෙස කණ්ඩායමේ නායකයා දුවද්දී දැවී යාමකට හසු වෙනවා. ඉන් අනතුරුව පැමිණි කංචනද රිවේරා ඉතාමත් හොඳ සමබරතාවයක් ගොඩනැගීමට සමත් වුණා. විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි රැස් කර තිබෙන ලකුණු 112න් 83ක් කංචනද රිවේරා තමන් සතු කරගෙන තිබෙනවා. හොඳයි අපි දේවනන්ද විද්‍යාලය ගැන කතා කරන්නේ විදුහල්පතිතුමන් ජානක පේදුරුහේවා මහතා එකම ජානක පේදුරුහේවා මැතිතුමන් ජානක පේදුරුහේවා මැතිතුමන් එකම ක්‍රීඩා බාර ආචාර්ය තරිඳු ප්‍රභාත් මහත්මයා වෙන අවසන් පන්දුව 16යි ලකුණු 112 කඩලු 2යි දේවානන්ද විද්‍යාලය. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. හොඳ රුචික මේ හොඳ සම්බන්ධතාවයක් ගොඩනගනවා මේ තුන්වන කඩුල්ල වෙනුවෙන්. නායකයාගේ කඩුල්ල දැවි ගියත් අවාසනාවන්ත ලෙසින් ඔබ කිව්ව ආකාරයෙන් මේ ක්‍රීඩකින් දෙදෙනා දැන්නේ ඉනිම හොඳින් ගොඩනගනවා. කංචනද රිවේරා පිළිබඳව සඳහන් කළ යුතුයි. ඔහු දෙවන කාණ්ඩයේ අන්තර් පාසල් ක්‍රිකට් තරගාවලියේ මේ වසරේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 355ක් රැස් කරගෙන තිබෙනවා. එනින් 10කදී අර්ධ ශතක දෙකක්ද සමගි. අද ශතකයක් ලබා ගන්න ආකාරය තමයි දිස්සෙන්නේ. අනිවාර්යෙන්ම අපි ඔහුට සුබ ප්‍රාර්ථනා කරනවා ශතකයට යන්න. හොඳයි එක හොඳ පන්දුවයි අවශ්‍ය වන්නේ ධර්මශෝක විද්‍යාලය. නමුත් කාංචන හැම පන්දුවම තෝරා බේරාගෙන පහරවල් එල්ල කරනවා. ඒ තාමත් වැදගත්. මෙන්න තවත් ලකුණක් එකතු වෙනවා. එකම මේ රුචික මේ එක ඉනිමකදී කඩුළු 10ක් ලබාගත් ක්‍රීඩකයෙක් ඉන්නවා. ඒ ඔස්මන් 1974 දී ඔස්මන් කඩුළු 10ම ලබාගෙන තිබෙන ලකුණු 29කට. එයත් ඊටමත් සුවිශේෂී වාර්තාවක්. දේවනන්ද විද්‍යාලය වෙනුවෙන් කඩුළු 7 බැගින් ලබාගත් ක්‍රීඩකයන් 30 දෙනෙක් ඉන්නවා. පී මිල්ටන් තවත් දක්ෂ පුහුණුකරුවෙක්. ආර් ප්‍රියන්ත ඒකම AMCV කුමාර මේ ක්‍රීඩකයන් තුදෙනාම මහා ක්‍රිකට් තරගවලදී කඩුළු 7 බැගින් ලබාගෙන තිනවා. අපි දන්නවා විශේෂයෙන්ම මිල්ටන් ගැන කතා කිරීමේදී පී මිල්ටන් දක්ෂ පුහුණුකරුවෙක් ක්‍රිකට් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ රාජකාරියට කරන මේ දිනවල ඒකම දකුණු පළාත ගැන කතා කිරීමේදී සුවිශේෂ ක්‍රීඩකයෙක් රසක් බී කළ තිනවා. මේ බෙන්තරකගේ මෙහා පැත්තේ පටන් ගන්න ගත්තට පස්සේ බලපිටිය අම්බලන්ගොඩ ගාල්ල රත්ගම මාතර ඉතින් මං හිතන්නේ ක්‍රිකට් ක්‍රීඩාවට කැපවුණු ක්‍රීඩකයන් රසක් ඉන්නවා. ඒ තමයි ඊටමත් වැදගත්. අපි තව පොඩ්ඩක් ඉස්සරහට ගියොත් දික්වැල්ල වර්තමානයේ ධනංජය සිල්වා සුරංග ලක්මාල් නුවන් ප්‍රදීප් පිටකලරේ වදින පන්දුව යොමු වෙනවා තර්ඩ් මෑන් දෙසින්. තවත් ලකුණු 4ක්. විහක මලිත් එවර ක්‍රියාත්මක වන්නේ. කංචනදී රිවේරාට හොඳ සහයෝගයක් ලබා දෙන විහක මලිත් කංචනගේ පිටිකරණ සාමාන්‍ය 35.5 ලෙස රඳවා ගැනීමට ඔහු සමත් වී තිබෙනවා අන්තර් පාසල් ක්‍රිකට් තරගාවලිය තුල. කාංචන ලකුණු 84 52දී
දැන් තුන්වන කඩුල්ලේ සම්බන්ධතාවය මේ 41 වන ලකුණයි ලබා ගන්නේ. අර ඔබ කිව්ව ආකාරයෙන් රුචික සාමාන්‍යයෙන් මේ 20 තරගයක ලකුණු ලබා ගැනීම සාමාන්‍ය 7.08ක්. ඔව් අනිවාර්යෙන්ම දින දෙකක සංග්‍රාමයක් නිසා මෙම සංග්‍රාමයේ ජයග්‍රහණය කිරීමේ උවමනාව කණ්ඩායම් දෙකම සතු වෙනවා. අඩුවෙන් වැඩි කරන කණ්ඩායම තමයි ඕනම ක්‍රිකට් අනිවාර්යෙන් ජයග්‍රහණය කරන්නේ. දේවානන්ද විද්‍යාලය කණ්ඩායම පන්දු රැකීමේදී අපි දුටුවා උඩපන්දු කීපයක් අතහැරගෙන. නමුත් ඒ ಗುಣ වැරද්ද හදා ගන්නවා පිටිකරුවන්. ඒක තමයි වැදගත්. අනිවාර්යෙන්ම. ප්‍රබල ඉල්ලීමක් කළු රගන ක්‍රීඩකයා සසිදු මල්ෂාන් කළු රගන ක්‍රීඩකයා නායකයා ධර්මාශෝක කණ්ඩායමේ. තමත් හොඳින් දන්නවා මේ වර ස්වීප් පහර එල්ල කරනවා. පොයින්ට් ලෙග් 204 සීමාව ආසන්නයේදී බිම පෙරලී පන්දුව නතර කර ගන්නවා. හොඳ නියත වශයෙන්ම 4 පහරක් කපා හැරියේ. අනිවාර්යයෙන්. පවසා සිටියේ දේවානන්ද විද්‍යාලයේ මේ කාර්ය මණ්ඩලය විශේෂම ක්‍රීඩාව වෙනුවෙන් කැපවුණු ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර පන්දු ක්‍රීඩකයා වේගය අඩාල කරා. කාංචන ලකුණක් ලැබෙන උත්සාහ කරත් අවසන් මොහොතේ ලිස්සා යනවා. ලකුණ නැහැ. ජනක පේදුරේ විදුහල්පති එකම MIC නැත්නම් ක්‍රීඩා බාර ආචාර්ය තරිඳු ප්‍රභාත් මහතා ප්‍රධාන පුහුණුකරු ජානක ඩිසිල්වා ඒ සමගම සහාය පුහුණුකරු AC පසින්දු සහ පසින්දු ධනංජ ඒකම ජනක සිල්වා පුහුණුකරුවා ගැන කතා කිරීමේදී ඔහු රේවත විද්‍යාලය එකම අයලින්මයි මෙවර පන්දුව එල්ලවන්නේ උඩ පන්දුවකට රැගෙනීමට හැකියාවක් නැහැ. ලොං ඔන් ක්‍රීඩකයා ප්‍රේක්ෂකයෙක් බවට පත් කරමින් පන්දුව 6 සීමාවට ඉහළින් බිම පත්වන්නේ. ඒ අනුව 125යි දැන් කඩුළු දෙකයි. කාංචන නර්වස් 90s අර 90 හද ගැස්මේ රාවය සමගින් 90 සීමාවට යනවා. දැන් බොහෝ ක්‍රීඩකයෝ මේ ලකුණු 90 ගියාට පස්සේ තරමක් චකිතයකටපත් වෙනවා. අප බලමු කාංචන කොයි වගේ කාංචනගේ හොඳම පිටිකරණේ වාර්තාවේ තියෙන රත්ගම දේවපත රාජ විද්‍යාලයට මෙවරත් ඉහළින්ම පන්දු එල්ලවන්නේ. තවත් ලකුණු අපි බලමු. මේ තමයි ඔහු මේ වසරේදී ලබා ගන්නා ලද වැඩිම ලකුණු ප්‍රමාණය. කාංචනගේ 97යි ඔහුගේ හොඳම ලකුණු ප්‍රමාණය මීට පෙර වාර්තා වූයේ දේවපති රාජ විද්‍යාලයට එරෙහිව ලකුණු 95යි. 95යි. දැන් 95 පසු කළා තිබෙන්නේ. කොහොමද දැන් වෙන මේ පුනරුපණය ඉහළින්ම පන්දු එල්ලවන්නේ. පන්දු යොමුවන්නේ පුහුණු පැති විකට්ටුව දෙසටයි. මම හිතන්නේ කාංචනර නර්වස් 90s වල එහෙම නැත්නම් අර හද ගැස්මේ රාවය සමග ලකුණු 90 සීමාවේ රැඳී ඉන්න වැඩි බලාපොරොත්තු වෙන්නේ. ඔහු තාමත් 90ට ආවට පන්දු දෙකකටයි මුහුණ දුන්නේ. මේ තරග සාරාංශ ධර්මාශෝක විද්‍යාලය කාසේ වාසය දිනාගත්තේ. ධර්මාශෝක විද්‍යාලය නවීන රසංග මුල් ලකුණු සංඛ්‍යාව 204යි. ධර්මාශෝක විද්‍යාලය පන්දු වාර 43 එක් පන්දුවකදී නවීන රසංග පන්දු 56කදී ලකුණු 55ක්. සෙනිත හැලඹගේ පන්දු 54කදී ලකුණු 42ක්. හසිත රාජපක්ෂ වේගවත් ලකුණු 33ක් රැස් කර ගැනීමට සමත් වුණා පන්දු 30ක. පන්දු යැවීමේදී වනිද්ද සිල්වා කඩුළු 4ක් දවා ගත්තා ලකුණු 56කට. හසිදු ප්‍රබෝධ් කඩුළු 4ක් දවා ගත්තා ලකුණු 50කට. දේවානන්ද විද්‍යාලය 131යි මේ වෙනකොට කඩුළු 2යි පන්දු වල 17යි පන්දු 3යි. කාංචන ඩිලිවර් 97ක්. බලමු මේ පන්දුවෙන් ශතකය ලබා ගනීද?
ට්‍රයි පහර කෙල්ල කරනවා 98යි 98යි එලකුණ සමගින් 98යි කංචන හොඳින් බලනවා නම් වෙනවා ලැබෙන හැම කාලයකදීම විද්‍යාලය දෙස බලනවා විද්‍යාලයේ ආසන්නයේ රැඳී සිටින ඔහුගේ සහෝදරයා සොහාන්දි ලිවේරා නිසක ඔහුට උපදෙස් ලබා දෙනවා සොහාන්දි ලිවේරා ඔහුගේ අයියා හොඳ පන්දුවක් කෙලින්ම පන්දුව කඩුල්ලේ වදින්නේ විහංග මලිත් තම සහාය පිතිකරු කාංජන ඩිලිවේරාගේ ශතකය බලාගන්නට තනතිල්ලේ සිරීටකට ලැබෙන්නේ සෙනිත හැලඹගේ ක්‍රියාත්මක වුණා. ඔය යවලද පන්දුව ඉතාමත් හොඳින් දඟකැවි පිතිකරුවා තුලට දඟකැවෙනවා සමග ඕෆ් බ්‍රේක් පන්දුව බේල්සිවත් වෙනවා සමගම තුන්වන දේවානන්ද කඩුල්ල දෙවි යනවා. විහංග මලිත් ලකුණු 6යි පන්දු 19යි. ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. Umasan seriously. But other than I'm in the mood for rice. Yes, honey, me too. අපි පීට්සා හට් එකට යමු. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Seva Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice edition. Call 2729 to order. ජාතික කණ්ඩායමට ක්‍රීඩකයන් 27ක් තිලෙන කළ නෙල්සන් මෙන්ඩිස් මහතා මම යෝජනා කරනවා අපේ දෙමව්පියන් ක්‍රිකට් භාණ්ඩ ගන්න ඕනේ නම් යන්න එකම තැන තමයි ලසන්ත අමරසිංහ මහත්මයාගේ chance sports ආයතනයේ හොයන්නේ. අරයි විශේෂයෙන්ම මේ ලකුණු ලිවේරාගේ ලකුණු 100 ලබා ගැනීමට තවත් ටික වෙලාවක් යන ආකාරයද මේ දිස්සන්නේ. ඉතින් මම කතා කරමින් සිටියේ මේ නව පිතිකරුවා ලසිදු ලක්ෂාන්. මම කතා කරමින් සිටියේ දෙවන විද්‍යාලයේ පුහුණුකරුවා රේවත විද්‍යාලය නියෝජනය කරා මහනුවර කණ්ඩායම යුද හමුදා කණ්ඩායම ඒකම රියෝ සහ සිංහ අම්බලන්ගොඩ කණ්ඩායම නියෝජනය කරයි ජානක ඩිසිල්වා. මෙන්න අවසන් පන්දුව මේ පන්දුව ලසිදු ලක්ෂාන් නාපිතිකරුවා මුණ දෙන්නේ. හැලඹගේ දැන් තමාගේ දෙවන පන්දුවාරයේදී ප්‍රථම කඩුල්ල දවා. තාමත් හොඳ පන්දුව. අවසන් කඩුල්ල. හොඳ දෝලනය කරන තුනා පන්දුව. හොඳ පන්දුව. හොඳ දංගවීමක්. පන්දුවර 18ක් නිමයි. ලකුණු 132යි කඩලු 3යි දේවානන්ද විද්‍යාලය. මෙන ලකුණු 98ක් ලබා සිටින කාංචන ඩිලිවරා සෝදානම් මීළඟ පන්දුව පිළිගන්නට ඔහු මූණු දෙතිබෙන්නේ පන්දු 57ක් පමණයි. එයත් ඉතාමත් වැදගත්. ඔහුගේ ලකුණු ලබා ගැනීම සාමාන්‍ය 90 ගණනක් වෙනවා පන්දු 100%කටත් වැඩි. ලසින්දු ලක්ෂාන් ලකුණු නැහැ. තාමත් එක පන්දුවකට පමණයි මුණ දුන්නේ. ලකුණු 169 පුල් තරඟ වැඩි ලකුණු සංඛ්‍යාව ඒ 2004 දී ඉන් අනතුරුව 110ක් ලයිරුවා සංඝ 2008 මේ කාංචන ඩිලිවරා පන්දු 57යි 6 පාරවල් 5යි 4 පාරවල් 12යි 171.93යි ප්‍රහාරාත්මක වේගය පන්දු 100කදී එළින්මයි පන්දු එළන උඩ පන්දුවක් අවාසනාවන්ත ලෙසින් ලකුණු 98 දී කාංචන කලබල වුණා. ඇයි කාංචන මේ තමයි පිටිකරුවෙක්ගේ තිබිය යුතු ලක්ෂණය ඉවසීම 6 පාරකින් ලකුණු 100 ලබා ගන්නවට වඩා ලකුණක් දෙකක් එකතු කරගෙන වැඩි කලබලයක් නැතුව හිටියනම් අද අමරණීය දවසක් වෙනවා නොඅනුමානයි. අවාසනාවන්ත ලෙසින් කාංචන ඩිලිවරා ලකුණු 98කදී දැවි යනවා. ඒ ලොං ඕෆ් දෙසින් පන්දුව ඉතාම සුරකිව රැක ගන්නවා. ඒ පන්දුව රැක ගන්නවා සමගම කණ්ඩායමේ 4 වන කඩුල්ලයි දැවි යන්නේ. ඉතා විශිෂ්ට ඉනිමක් ක්‍රීඩා කරේ
කාංචනගේ සහෝදරයා කාංචන කර්මතේ රැගෙන යන ආකාරය අපට දැක ගන්නට ලැබෙනවා. කොමුණත් ඉනිම ශක්තිමත් කළ ඉනිමක් කාංචනගේ ඉනිම කර්මතින් ආදි සිසුන් වත්මන් සිසුන් කර්මතින් රැගෙන ලිවර වාර යනවා. කමක් නැහැ ක්‍රිකට් ක්‍රීඩාවේ හැටි මෙහෙමයි. අවසන් එක හොඳ පන්දුවකින් මං කිව්වා ඔගේ ලකුණු 100 නැති කර ගන්නට පුළුවන්. නමුත් ඔව් හොඳින් පන්දුවට පහර එල්ල කරමින් සිටියා. මෙන්න ප්‍රේක්ෂකයන් මේ මෑනියන් පවා සුබපතන්නට ක්‍රීඩා පිළිවෙල අවතීන වී තිබෙන අපදුටුවා කාංචන ඩිලිවේරාගේ ලකුණු ලබා ගැනීමේ වැගන් බීලය 4 පාරල් 12ක් 6 පාරල් 5ක් ඔහු එතමත් හොඳින් ලකුණු අතරට පැමිණීම සිටියේදී ලකුණු 100 ලබා ගන්නට තිබුණේ ලකුණු 6 නෙමෙයි ලකුණු එකක් හරි දෙකක්. අනිවාර්යෙන් ඉවසීම සහගත ලකුණු දෙකක් තමයි ඔහුට තිබුණේ. නමුත් ඔහු කලබල වුණා. ඒ තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ ස්වභාවය. අවන්න ටිකක් කල් යනකොට හදාගන්න ඔහුට තව කාලය තිබෙනවා. පළපුරුද්දෙන් ලැබිය යුතු දේවල් මේවා. අනිවාර්යෙන්. මොකද 6 පහරකින් 100 ගැහුවනම් ඒකත් වාර්තාවක් වෙන්න පුළුවන්. ඒකත් විශිෂ්ට අවස්ථාවක්. මොකද අපි දන්නවා අරවින්ද වැනි ක්‍රීඩකයන් තමයි ඒ වගේ දේවල් කරන්නට හැකියාව තිබෙන්නේ. අනිවාර්යෙන්. ඕකේ මට මතකයි කුසල් මෙන්ඩිස් එකපාරක් 94 දී 194 දී 6 පාරක් ගන්න කියලා බංග්ලාදේශ කණ්ඩායමේ මේ රනුෂ ඩිසිල්වා නව පිටිකරුවා බංග්ලාදේශ කණ්ඩායමේ කාලු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී 194 දී ඔය වගේම 6 පාරකින් 200 ගන්න කියලා අවුට් වුණා ඒ කුසල් මෙන්ඩිස්. රනුෂ ඩිසිල්වා ලකුණු නැහැ. දැන් නව පිටිකරුවා දෙදෙනෙක් ක්‍රීඩා පිටියේ මෙන්න මෙතෙන් සිට ධර්මාසෝක විද්‍යාලය කණ්ඩායමට හැකියාව තිබුණොත් මෙන්න අවසන් කඩුල්ල දෙවිගේ ආකාර ලිවරාගේ ඉනිම නිමා වුණේ ඉතා හොඳ උඩ පන්දුවක් රැක් ගන්නවා. ඒ අවස්ථාවේදී ලොං ඕෆ් පන්දුරකමින් සිටි ක්‍රීඩකයා ඔහු ඉතාමත් වටිනාම කඩුල්ලක් දවා ගැනීමට සමත් වුණේ. විශේෂයෙන්ම අපි කතා කරොත් මේ ලකුණු 100ක් පෙනිපෙනී තිබේදී කාංචන ලිවරාගේ දෙවිගේ නවීන් රසංග ඒ උඩ පන්දුවරක් ගත්තේ. ලකුණු 132යි කඩලු 4යි කාංචන දිලිවේරාගේ කඩුල දැව යනවා ලකුණු 98ක් ලබා සිටිති. අනවශ්‍ය කලබලයක් ඔහු ශතකයේ පෙනෙන මානේ ආකාරයෙන් පන්දුවට පහර දීම පිළිබඳව දැඩි ලෙස කම්පා විය යුතු කරුණක් පිටිකරුවෙක් වශයෙන් විශේෂයෙන්ම එවැනි ඉනිමක් ඔහුට නිමා කරන්නට තිබුණේ ශතකයක් සමගින්. ලකුණු 133යි කඩලු 4යි. අයිබෝවන් සර්. ඉතින් අද අද තමයි දවස. ඒ කියන්නේ ධර්ම ශෝකියන්ස් ලගේ සහ නන්දියන්ස් ලගේ 53 වන ක්‍රිකට් සංග්‍රාමය. ඉතින් ඇත්තටම සතුටුයි. මොකද සහෝදර පාසල් දෙකක් එකට එකතු වෙලා කරන ක්‍රීඩාවක්. අපි කතා කරමින් සිටි අද තරගය පිළිබඳව මම හිතන්නේ මේ සහෝදරත්වයේ සටනක් මේ වසර ගානක සිට පැවැත්වෙන සහෝදරත්වයේ සටනක් මම හිතන්නේ මේ ඒ කාරණාව මට වඩා හොඳින් කතා කරන්න දන්නේ ඔබ. 53 වරටත් පැවැත්වෙන මෙම ක්‍රිකට් සංග්‍රාමය මම හිතන්නේ වසර දෙකක් විතර අපිට මේ ක්‍රිකට් සංග්‍රාමය සිදු කරන්න බැරි වුණා. මොකද කොරෝනා තත්ත්වය සහ පාස්කු ප්‍රහාරය හේතුවෙන්. නමුත් අද දවසේ මෙම
ක්‍රිකට් තරඟය ඉතාමත් සාර්ථක අයුරෙන් පැවැත්වෙන බව ඔබට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි යහපත් කාලගුණ තත්වය. ඒ අතර වාරයේ අලංකාර පහරක් ලකුණු 6ක් එකතු කර ගන්නවා ලසින්දු ලක්ෂාන්ගේ පිටෙන් ක්‍රියාත්මක වන්නේ. ඒත් සමගින් 19 වන පන්දු වාරය අවසන් වෙනවා. ලකුණු 139යි කඩලු 4යි ලසින්දු ලක්ෂාන්ට ලකුණු 6. ලකුණු 139 කඩලු 4යි පන්දු වාර 19ක් අවසානයේ වේගවත් ඉනිමක් ක්‍රීඩා කරමින් සිටින්නේ ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ පිතිකරුවන්. තවත් ලකුණු 65ක් පමණයි පසුපසින් සිටින්නේ ධර්මාශෝක විද්‍යාලයේ පළමුවෙනි ඉනිමට වඩා වුන්. මම හිතන්නේ හොඳ වින්දනයක් ලබා ගනිමින් සිටින්නේ මේ ශිෂ්‍ය නායිකාවන්. අනිවාර්යෙන්ම ධර්මාශෝක සහ දේවානන්ද යන පාසල් දෙකෙහිම සියලුම සිසුන් ඉතාමත් උනන්දුවෙන් බලන් ඉන්න තරඟයක්. මොකද උණුසුම් තරඟයක් ශෝකයන් සහ නන්දයන් අතර සිදුවෙන මේ අවස්ථාවේදී කාලගුණය සම්බන්ධයෙන් ගත්තොත් කාලගුණය ගැනත් ඉතාමත් පැහැදිලි කාලගුණයක් පෙන්눔 කරනවා. මොකද තිබූ වර්ෂා තත්ත්වයේ හේතු වෙනුත් තිබූ වර්ෂා තත්ත්වයේ හේතු වෙනුත් හිතුවේ නැහැ මෙච්චර හොඳට මේ ක්‍රිකට් තරඟය පවත්වන්න පුළුවන් වෙයි කියලා. නමුත් ඉතාමත් කාලගුණයක් පිහිට වෙලා තියෙනවා අද මේ ක්‍රිකට් තරඟය සාර්ථක අයුරින් පැවැත්වීම සඳහා. මෙතන ඊයේ දිනේදී දැඩි වර්ෂාපතනයක් පත් වුණා. ඒ නිසා තමයි අද උදෑසන තරඟයේ පැය භාගයක් ප්‍රමාද වුණේ තරඟය ආරම්භ කරන්නට. මේ අතර වාරයක ලකුණක් කරා ප්‍රතිමාරු කරගන්නවා පිතිකරුවන් ලකුණු 140යි කඩලු 4යි. සෙනිත හැලඹගේ ආරම්භක පිතිකරුවා වශයෙන් ධර්මාශෝක විද්‍යාලයේ පන්දුවට පහර දුන් ක්‍රීඩකයා දැන් පන්දු යවන්නේ ඔහුගේ 3 වන පන්දු වාරය. ලකුණු 14කට කඩුල්ලයි ලකුණු 7.3යි. මේ දෙදින තරඟ රටාව තුළ ඉතාමත් වේගවත් ඉනිමක් වශයෙන් අපිට සටහන් කරන්න පුළුවන්. එහි වැඩි ගෞරවය හිමිවන්නේ දේවානන්ද විද්‍යාලයේ කාංචන දෙලිවීරයාගේ ඉනිමට ලකුණු 98ක් ලබා ගත්තා. ලකුණු 98කදී ඔහු ලබාගත යුතු පහරක් නෙමෙයි 6 පහරකට උත්සාහ කරන්නේ ලකුණු 100 ලබා ගන්නට. නමුත් ලකුණු 98 දී උඩ පන්දුවක් ලබා දෙමින් ඔහු දැවී ගිය ආකාරය එතරම් සුබදායී තත්වයක් නෙවෙයි. ඔව් ඉතාමත් හිතුවේ නැති විදියට තමයි කංචන දෙලිවේරා දැවී ගියේ. ඉතින් මේ අතර වාරයේ අලංකාර පහරක් එලකනවා ලොං ඔෆ් කලාපයෙන් ලකුණු 4යි. ලසින්දු ලක්ෂාන් නැවතත් ක්‍රියාත්මක වන්නේ ඔහුගේ පිට ලකුණු 4ක් එකතු කර ගන්නවත් සමගින් ලසින්දුගේ ලකුණු සංඛ්‍යාව ඉහළ නගිනවා ලකුණු 10ක් දක්වා. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 144යි. මේ පෙන්눔 කරන්නේ මේ කණ්ඩායම් දෙකටම උත්සාහයක් තිබෙනවා මේ තරගය සඳහා ප්‍රතිඵලයක් ලබා ගැනීමට. ඒ තමයි වැදගත් වන්නේ මහා තරගයක ප්‍රතිඵලයක් කරා යන්නට. මෙන්න ඊළඟ පන්දුවටත් වෑරෙන් ස්ලොක් ස්විප් පහරක් එල්ල කරන්නේ ලකුණු 6යි. ලසින්දු ලක්ෂාන් 20 තරගයක් ටෙස්ට් පිටියට රැගෙන එනවා. ලසින්දු ලක්ෂාන් දේවානන්ද විද්‍යාලය වෙනුවෙන් දැන් මෙතෙක් වෙලා කාංචන දිලිවේරා ඉටු කළ කාර්යභාරය දැන් ලසින්දු ලක්ෂාන් ඉටු කරන්නට උත්සාහ කරනවා. දේවානන්ද විද්‍යාලය මේ ක්‍රීඩා පිටියේ පිහිටා තිබෙන ඒ පැත්තෙන්ම තමයි ලකුණු 6 ලබා ගන්නේ. ලසින්දු ලක්ෂාන් කියලා කියන්නේ අපේ ඉස්කෝලේ තමත් දීප්තිමත් ශිෂ්‍යයෙක්. මොකද දකුණතින් පන්දුවට පහර දෙන වමතින් චයිනිස් පන්දු යවන ඉතාමත් දක්ෂ ක්‍රීඩකයෙක් තමයි ලසින්දු ලක්ෂාන් කියලා කියන්නේ. ඉතින් මං හිතනවා කංචන දෙලිවේරා පන්දුවලට සාර්ථකව පහර දුන්නා මෙන්ම ලසින්දු ලක්ෂාන්ද ඉතාමත් වැඩි ලකුණු සංඛ්‍යාවක් රැස් කර ගනිමින් දේවානන්ද විද්‍යාලයට ජයග්‍රහණයක් ගැනීමට සමත් වේවි කියලා. ලකුණු 151යි කඩලු 4යි 20 වන පන්දු වාරයේ ක්‍රියාත්මක වෙමින් තිබෙන තවත් ලකුණු 53ක් පමණයි පසුපසින් සිටින්නේ. ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම ලබාගත්තේ ලකුණු 204ක් පමණයි පළමු ඉනිම තුල. ලකුණු 151යි කඩලු 4යි දැන් මෙන්න ඊළඟ පන්දුව.
නැවත ස්ලොක් ස්වීප් පහරක් කෙල කරන්නේ ඒ අත ඉහළින්මයි ගුවන් මාර්ගයත් තෝරා ගනිමින් ලකුණු 6ක් ලබා ගන්නවා. එවර රනුෂද සිල්වයි ඒ පහර එල්ල කරන්නේ සාර්ථක පන්දුවාරයක් ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායමට. මේ පන්දුවාරය තුල 5යි 11යි 12යි දැන් ලකුණු 18ක්. රනුෂද සිල්වා එවර පන්දුවට පහර දෙන්නේ. ඔහු බැලුවා අනෙත් අන්තයෙන් ලක්ෂාන් පන්දුවට පහර දෙන ආකාරය හරියන්නේ නැහැ. ඔහු ලකුණු ලබා ගන්න ඕනි කියලා හිතුවා. එක්වරම ක්‍රියාත්මක වුණා. තවත් ලකුණු 6ක් එකතු කරනවා දේවානන්ද ඉරිමට. ඒත් සමගින් දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 157යි කඩලු 4යි. 20 වන පන්දුවාරයේ තවත් එක් පන්දුවක් ඉතුරුයි. සෙනිත හැලඹගේ පන්දු යවන ක්‍රීඩකයා. එවර පිටින් සෑහෙන ඉවත යන පන්දුවක් වයිඩ් ලකුණුනුත් එහාටයි පන්දුව යන්නේ. නමුත් නිලකුණු පන්දුවක් වශයෙන් සටහන් වෙදී නිමාව දකින්නවා 20 වන පන්දුවාරය ලකුණු 157යි කඩලු 4යි. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පින ගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091 22 59 03. ලකුණු 157යි කඩලු 4යි පන්දුවාර 20ක් අවසානයේ ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම රනුෂද සිල්වා සමගින් ලසිඳු ලක්ෂාන් පන්දුවාර 20කදී ලකුණු 157ක් කියන්නේ මෙත්මි මේ සම්පූර්ණයෙන්ම 20 තරඟ රටාවේ ඉනිමක් බවට පත් වෙලා තිබෙන්නේ. මම හිතන්නේ 20 තරඟයක් වුණා නම් හොඳ ඉනිමක් මේ ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම ක්‍රීඩා කරන්නේ. ඔව් ඇත්තෙන්ම සතුටුයි. මොකද මේකට මුලින්ම මේකේ පූර්ණ ජයග්‍රහණයක් දෙන්න ඕනේ කංචන දලිවේරා කියන ක්‍රීඩකයට. මොකද ලකුණු 96ක් ලබා ගනින් ඒ අතරවාරයේ තනි අතින් පහරක් එල්ල කරන්නේ ඔහු පහර එල්ල කරනකොට ඔහුගේ අතින් පිට එක අතකින් ගිලිහි ගියා. තනි අතින් පහර එල්ල කරන්නේ ලාසිඳු ලක්ෂාන් නැවතත් ක්‍රියාත්මකයි. ඔහුගේ 8 වන පෞද්ගලික පන්දුවට මුහුණ දෙද්දී ඔහුගේ මුල් පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 21ක් දක්වා ඉහළ නංවා ගන්නවා. දැන් මුල් ලකුණු සංඛ්‍යාව ඒත් සමගින් මං හිතන්නේ ලකුණු 160 සීමාව පසු කර යනවා ලාසිඳු ලක්ෂාන්. මම හිතන්නේ අද දිනේ නිමා වන්නට පෙර ඔහුගේ උත්සාහය තිබෙන්නේ පළමු ඉනිමේ ජයග්‍රහණය Taman සතු කරගනිමින් වැඩි ලකුණු සංඛ්‍යාවක් ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායමට වඩා වුන් ලබා ගන්න. ඒ තමයි ඔවුන්ගේ අවශ්‍යතාවය බවට පත් වී තිබෙන අනිවාර්යයෙන්ම. ලාසිඳු ලක්ෂාන් පන්දු 8යි ලකුණු 21යි. දැන් ඉෂාන් අනුරාධගේ මීළඟ පන්දුව. එල්ලීමක් කරනවා විදුර ප්‍රසාද් විනිසුරුතුමන්ගේ. නමුත් බොහෝ විට ඔහුගේ පාදය වැඩිපුර තිබ්බේ පායින දෙසින්. ඒ නිසා විදුර ප්‍රසාද් විනිසුරුතුමන්ට අපහසු කාරණාවක් නොවේ ඒ තත්ත්වය ලබා දෙන්න. ඉතින් අපිට පෙනී යනවා මේ නැවතත් පන්දු ස්ථානගත කරනවා එක්ස්ට්‍රා කවර් කලාපයෙන්. ඒ කලාපයෙන් පන්දු ස්ථානගත කරදී එක් ලකුණකට අවස්ථාව තිබුණා ලාසිඳු ලක්ෂාන්ට. 22 වන ලකුණ ඔහුගේ එකතු වන්නේ. දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 162යි කඩලු 4යි. මේ අවස්ථාවේදී පෙනී යන්නේ ඉතාමත් උණුසුම් තරඟයක්. මොකද සියලුම දෙනා ඉතාමත් ජය පරාජය කුමන කණ්ඩායමකට වේද කියලා නොයිවසිල්ලෙන් බලන් ඉන්න මොහොතක් තමයි මේ අවස්ථාවේදී පිට්ටනිය දිස්වන්නේ. මීළඟ කෙටි පන්දුවක් ඇත් මැනවින් ස්ථානගත කරනවා රනුෂද සිල්වා. ඒත් සමගින් තවත් ලකුණු 4ක් එකතු කරගන්නවා ඉනිමට. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 166 බවට පත් වෙනවා කඩලු 4ක් තුලදී 21 වන පන්දුවාරය ක්‍රියාත්මක වෙමින් තිබෙන්නේ. මීළඟ පන්දුවට සූදානම් රනුෂද සිල්වා. පෙරපාදේ ආරක්ෂාකාරීව පන්දුව පිළිගන්නව ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඉෂාන් අනුරාධ ඔහුගේ 90 වන පන්දුවාරයේ ක්‍රියාත්මක කරන්නේ ලකුණු 30කට කඩුල්ලයි. තරමක් ප්‍රහාරයකට ලක් වී තිබෙන පන්දු යවන්නේ 9 කඩලක් දවාගෙන තිබෙන්නේ. 7.97යි ලකුණු ලබා ගැනීමේ වේගය.
නැවතත් කඩුල වෙතට එන පන්දු ආරක්ෂාකාරීව පිළිගන්නවා. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. සමගින් 21 වන පන්දු වාරයේමයි ලකුණු 166 කඩලු 4යි. ජාතික කණ්ඩායමට ක්‍රීඩකයන් 27ක් තිලෙන කළ නෙල්සන් මෙන්ඩිස් මහතා මම යෝජනා කරනවා අපේ දෙමව්පියන් ක්‍රිකට් භාණ්ඩ ගන්න ඕනේ නම් යන්න එකම තැන තමයි ලසන්ත අමරසිංහ මහත්මයාගේ chance sports ආයතනයේ හොයන්නේ. දෙවනන්ද කණ්ඩායමේ කඩලු 4ක් දැවී ලකුණු 166යි. මෙවන විට රණුෂ ඩිසිල්වා පන්දු 8කදී ලකුණු 12ක්ද ලසින්දු ලක්ෂාන් පන්දු 10කදී ලකුණු 22ක්ද දේවානන්ද කණ්ඩායම වෙනුවෙන් වාර්තා කොට හමාරයි. තමත් හොඳින් පන්දුවට පහර දෙනවා. හොඳින් කියනවට වඩා වේගයෙන් පන්දුවට පහර දෙනවා කියන කාරණාව තමයි හරියටම ගැලපෙන්නේ දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායමට. මොකද තවත් ලකුණු 38ක් පසුපසින් සිටින්නේ වුන්. මෙන්න නැවත ස්ලොක් ස්වීප් පහරයි. එයත් ගුවන් මාර්ගයක්මයි තෝරාගන්නේ. ලකුණු 6යි. ඒ ලකුණු 6ත් ලසින්දු ලක්ෂාන්ට එකතු වන්නේ. ඒත් සමගින් තවත් ලකුණු 6කින් ලකුණු සටහන ශක්තිමත් වෙනවා. ලකුණු 172යි. කඩුල්ල තුලට පැමිණෙන පන්දුවක් කිසිදු යම් අවදානමක් සහිත නමුත් කිසිදු අවදානමක් කියන්නේ ඒ තකන් නැතුව ඒ පහර එල්ල කිරීම ඉතාමත් වැදගත්. ලසින්දු ලක්ෂාන් දැන් ලකුණු 28යි. පන්දු 11කදී. තරගයේ කෙමෙන් උණුසුම් වන ආකාරයත් ඒ වගේමයි අම්බලන්ගොඩ පුරවරේ ජනතාව මේ මහජන ක්‍රීඩාංගණයට ඇදී එන ආකාරයත් අපිට පෙනී යද්දී රෝන් රයි පාරක් කෙල කරන පන්දුව ලොං ඔන් කලාපයට ඇදී එක් ලකුණයි. ලසින්දු ලක්ෂාන් දැන් කෙමෙන් ජාර්ජ් ශතකයේ වෙත ගමන් කරමින් සිටිනේ. ලකුණු 29යි පන්දු 12කදී. රණෝෂ ද සිල්වා ලකුණු 12යි පන්දු 8කදී. උදෑසන තරමක් දඟපන්දු යනන්ට තරගයේ මේ තනතිල්ලේ යම් උදව්වක් තිබුණා. වාසියක් තිබුණා. උදව්වෙන් ඒ වාසිය භාවිතා කරමින් දේවානන්ද පන්දියවන්නන්ට කඩුළු දවා ගත්තා සහ අනවශ්‍ය කලබලයක් ධර්මාශෝක විද්‍යාලයේ පිටිකරුවන් පෙන්눔 කරේ. එය වාසියක් වුණා දේවානන්ද පන්දියවන්නන්ට. මේ සියලුම කාරණා මැනවින් භාවිතා කරමින් ලකුණු 204කට ධර්මාශෝක ඉනිම සීමා කරන්නට සමත් වුණා. ඔව් පන්දුව තරමක් වෙලා ගෝනේ තිබුණා. උඩ පන්දුවක් වශයෙන් මෙන්න දුවදී දවා ගැනීමට අවස්ථාවක්. එවරත් විදුර ප්‍රසාද් රෝහිත කොට්ටාච්චි විනිසුරුතුමන් ඔහුගේ තීරණය ලබා දෙන්නේ නොදැවීමක් ලෙස. කෙමෙන් උණුසුම තරගයේත් වැඩි වෙද්දී මතක් කර යුතුයි ඊයේ දිනේදී වර්ෂාධික කාලගුණයක් පැවතුණත් අද සුනිල මහා සංග්‍රාමයට කාලගුණයේද ආශිර්වාදයක් වෙමින් අදිතමත් යහපත් ක්‍රීඩාවට යහපත් කාලගුණයක් තමයි අද දවස පුරාවට අපිට දක්නට ලැබුණේ. රෝහිත කොට්ටාච්චි විනිසුරුතුමන්ගෙන් හොඳ තීරණයක් ලැබෙන්නේ. මේ තීරණය තමත් වැදගත්. මේ අපි මේ තරගයේ රූපවාහිනී නාලිකාවක විකාශනය කරන අතරතුර එයාගේ මෙන්න තීරණ ලබා දීම. එවරත් පාවරණේ පන්දුව වැදුනා යයි ඉල්ලීමක් කරද්දී ලකුණක් කරා පැතිමාරු කරගන්නවා ලසින්දු ලක්ෂාන් සමගින් රණෝෂ ද සිල්වා. දැන් පස්වන කඩුල වෙනුවෙන් මේ ලසින්දු ලක්ෂාන් සමගින් රණෝෂ ද සිල්වා 42ක ලකුණු 42ක සම්බන්ධතාවයක් ගොඩනගනවා. ඒ අනුව කඩුළු 4ක් දැවී දේවානන්ද කණ්ඩායම ලකුණු 174ක් මේ වන විට වාර්තා කොට හමාරයි. එවරත් ලොක් ස්වීප් පහරකට උත්සාහ කරන්නේ පන්දුව ඇදී යනවා ලොං ඔන් කලාපයට. තවත් එක් ලකුණයි ලකුණු 175යි ලකුණත් සමගින් මුල් ලකුණු සංඛ්‍යාව තවත් ලකුණු 29යි පළමුවෙනි නිම සඳහා ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම පසු කර යාමට දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායමට අවශ්‍ය වෙන්නේ. පන්දුවේ අවසන් පන්දුව. තරගයේ උණුසුම කෙමෙන් වැඩි වෙද්දී තවත් ලකුණු 29කින් දේවානන්ද කණ්ඩායමට හැකි වෙන්න පුළුවන් ප්‍රථම ඉනිමේ ජයග්‍රහණය තහවුරු කරගන්නට. දෙවෙනි පන්දුවර නිමයි පන්දුවර 22ක් අවසානයේ ලකුණු 175යි කඩලු 4යි දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම.
වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම. ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිණුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රන්කැකුළු ස්මාර්ට් ගිණුම. ලකුණු 175යි කඩලු 4යි ලසිදු ලක්ෂන් ප්‍රවේගකාරී ඉනිමක් ක්‍රීඩා කරමින් සිටින්නේ. රණුෂ්ඩි සිල්වා පන්දු 11කදී ලකුණු 13ක්ද ලසිදු ලක්ෂන් පන්දු 13කදී ලකුණු 30ක්ද ලබා ගනිමින් දේවානන්ද කණ්ඩායම වන විට ලකුණු 175ක් වාර්තා කිරීමට හැකි වෙලා තිබෙනවා. ලකුණු ලබා ගැනීමේ වේගය 7.95යි 8කට ඉතාමත්ම ආසන්නයි. දෙදින තරඟයක රටාවෙන් ඔබ්බට ගොස් පන්දුවට පාර දෙන ආකාරයක් දෙදින තරඟයෙන් ඔබ්බට ගොස් එක් දින තරඟ රටාව ඉන් ඔබ්බට ගොස් 20 තරඟ රටාවටත් ක්‍රීඩා කරන ආකාරය තමයි දේවානන්ද පිටිකරුවන්ගෙන් පෙන්눔 කරන්නේ. තුන්වන පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ ඊශාන අනුරාධ. මෙන්න නැවතත් දුවදී දවා ගැනීමට අවස්ථාවක් තිබෙනවා. එවර පන්දු යවන්නා හරි හැටි රැකගත්තේ නෑ. පන්දු බාර දීම සාර්ථකයි. පන්දු යවන්නට කෙල්ලේම පන්දුව බාර දුන්නා. නමුත් පන්දුව කඩුල්ල බිඳ දමන්නට පන්දු යවන්නට හැකියාවක් ලැබුණේ නැහැ. මේ දැන් යම් චකිතයක් පිටිකරුවන් දෙදෙනා තුළ තිබෙනවා. වුන් ලකුණු 43ක් දක්වා සම්බන්ධතාවයක් ගොඩනගා තිබෙදී මේ ආකාරයෙන් මේ අනවශ්‍ය ආකාරයේ ලකුණු වලට උත්සාහ කිරීම ඔවුන් දෙදෙනාගේ අර සම්බන්ධතාවයේ තරමක් ප්‍රශ්නයකට ලක් කරනවා. කණ්ඩායම අසූරතාවයකට පත් කරන්න පුළුවන් මෙවැනි සාර්ථකවත් කඩුල්ලක් බිඳී ගියොත්. ආරක්ෂාකාරීව පන්දුව පිළිගන්නවා ලසිදු ලක්ෂන් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඔය සිතුන්වන පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ 7.72යි ලකුණු ලබා ගැනීමේ වේගය. මන් නැවත මතක් කරන්නේ ඔවුන් ඉතාමත් වේගවත් ඉනිමක් ක්‍රීඩා කරනවා. මේ ලකුණු ලබා ගැනීමේ වේගය අපි ගත්තා. ප්‍රවේගකාරී ලකුණු ලබා ගැනීමේ වේගයක් අපිට දක්නට ලැබෙනවා. එලීමක් කරනවා ඉවර ස්ලිප් ක්‍රීඩකයා ලෙග් ස්ලිප් කලාපයට පැමිණ පන්දුව රැකගත්තා. එක්වරම හඩුරක් ඉන්න අතරින් පන්දුව පැමිණෙන්නේ උඩ පන්දුවක් යා එලීමක් කරත් පිණිසුරුතුමාන්නේ නිෂ්ප්‍රභ කරා. දෙවර පොයින්ට් කලාපයට පන්දුව ගමන් කරති ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. 23 වන පන්දු වාරේ නිමයි ලකුණු 175යි කඩලු 4යි දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත. ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 09122595903. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම. ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිණුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රන්කැකුළු ස්මාර්ට් ගිණුම. ආරම්භ වන්නේ 24 වන පන්දු වාරය කඩලු 4ක් බිඳී යද්දී ලකුණු 175යි දේවානන්ද කණ්ඩායම. එවරීලීමක් කරනවා විනිසුරුතුමන්ගෙන් පිටින් ඉවත පන්දුව පිටිකරුවාගේ පාදයේ වැදුනත් ප්‍රශ්න තිබෙන්නේ ඔහු පහරකට යොමු වන්නේ නැහැ. ඒ නිසා විනිසුරුතුමන්ට සලකා බැලීමේ හැකියාවක් තිබෙනවා පන්දුව කඩලු තුලට පැමිණෙන වාදකයා. එසේනම් දැවියාමක් ලබා දීමේ හැකියාවක් තිබෙනවා. නමුත් එවර කඩලු තුලට පන්දුව පැමිණෙන බවක් නම් පෙනෙන්න තිබුණේ නැහැ. මෙවන විට පන්දු 12කදී ලකුණු 13ක් ලබා ගැනීමට දේවානන්ද කණ්ඩායම නියෝජනය කරන රණුෂ්ඩි සිල්වා සමත් වෙද්දී ලසිදු ලක්ෂාන් පන්දු 19කදී ලකුණු 30ක් ලබාගෙන තිබෙනවා. තවත් ලකුණක් කරා පැතිමාරු කරගන්නවා රණුෂ්ඩි සිල්වා.
ලකුණු 176 ලකුණත් සමගින් මුල් ලකුණු සංඛ්‍යාව. ඒ වගේම නැවත නැවතත් මතක් කළ යුතුමයි වසර 6කට පසුව මේ අම්බලන්ගොඩ පුරවරයට මේ අපට සුපුරුදු තනතිල්ලට නැවතත් මේ සුනිල සංග්‍රාමය පවත්වීමට අවස්ථාව ලැබෙන්නේ. කොවිඩ් වසංගතයෙන් පසුව අම්බලන්ගොඩ මහජන ක්‍රීඩාංගණයට මෙලෙසින් සුනිල සංග්‍රාමය පැවැත්වෙද්දී අපට පෙනී යනවා දුදෑසනට සාපේක්ෂව හවස් කාලයේදී ජනතාව දම්සව්වට ඒ වගේම දේවානන්ද විද්‍යාලයට ආදරය කරන ජනතාව ඇදී එන කර. හෙට මීට වඩා බලන්න පුළුවන් වෙයි. ඔව් අනිවාර්යයෙන්ම අපි පසුගිය වර්ෂවලදී නිරීක්ෂණය කරා දෙවන දිනේදී තමයි වැඩිපුර ජනතාව මේ ක්‍රීඩාංගණයට ඇවිත් මේ කණ්ඩායම් දෙකටම ජයഘോഷ ඔල්වර සන්දෙන්න එකතු වන්නේ. ලකුණු 44ක සමාන්තරයක් 24 වන පස්වන කඩළු වෙනුවෙන් ගොඩනැගෙදී 24 වන පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ ලකුණු 176යි කඩළු 4යි. ඩ්‍රයිව් කිරීම පන්දුව එළියනවා එක්ස්ට්‍රා කවර් කලාපයට ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපයේදී පන්දුව රැකගෙන බාර කරදී ලකුණයි පිටිකරුවන් දෙදෙනා ලබා ගන්නවා. ලකුණු 44ක සබඳතාවක් සමගින් පන්දු 14කදී ලකුණු 14 ලබා ගන්නවා රනුෂ ඩිසිල්වා. ඒ වගේමයි ලසින්දු ලක්ෂාන් පන්දු 20කදී ලකුණු 31ක් ලබා ගනිමින් කඩලු 4ක් දැවි දේවානන්ද කණ්ඩායම ලකුණු 177ක් මේ වෙනුවට ලබාගෙන හමාරයි. පසුපාදර ගොස් ඩ්‍රයිව් කිරීමක් තරම් සාර්ථක නැහැ. පන්දු ස්ථානගත කිරීම ඔහුගේ පිටින් දෙසින් පන්දු රකින්න නිතාමත් හොඳින් රඳවා තිබෙන ඔහුට ලකුණු ලබා ගැනීමට නොහැකි වෙන්නේ. මානිෂ රශ්මික පන්දුවන ක්‍රීඩකයා තමන්ගේ පස්වන පන්දුවාරයේ අවසන් පන්දුව ක්‍රියාත්මක කරන්නේ. පෙරපාදේ ආරක්ෂාකාරීව පන්දුව පිළිගන්නවා ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. සමගින් 24 වන පන්දුවාරයේ නිමාව දක්වනවා. ලකුණු 177යි කඩලු 4යි පන්දුවාර 24ක් අවසානයේ රනුෂ ද සිල්වාට ලකුණු ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලගැන්වුණු ඉහළ ශක්තිය කල් පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants, now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now.
home, work, or on the go. A nation connecting as one. Good morning, sir. How can I help? SLT Mobitel, the connection. ලකුණු 177යි කඩලු 4යි පන්දුවාර 24ක් අවසානයේ අතරක් ලකුණු 12ක් එකතු වී තිබෙනවා මේ පන්දුවාර 24ට. කාංචන දිලිවේරා තමයි වැඩි ගෞරව හිමි කරගන්නේ. ඔහු ලකුණු 98යි පන්දු 58කදී. චමොදි සිල්වා ලකුණු 16කට දැවී යනවා. අභිහංගමල ලකුණු 6කට දැවී යනවා. ෂෙහාන් රශ්මික ලකුණු ලබා දැවී යද්දී ලසින්දු ලක්ෂාන් පන්දු 21කදී ලකුණු 31යි නොදවී ක්‍රීඩා කරනවා. රනෝෂ ද සිල්වා ඔහුත් සමගින් ශානක ජනගේ ලකුණු පන්දුවාර තුල ඔහුගේ පන්දුවාර තුල ලකුණු 13ක්ද ඒ වගේමයි ඉෂාන් අනුරුද්ධ ලකුණු 30කට එක් කඩුල්ලක්ද මනීෂ රශ්මික ලකුණු 35කට එක් කඩුල්ලක්ද සෙනිත හැලඹගේ ලකුණු 40කට එක කඩුල්ලක්ද බැගින් ධර්මාශෝක කණ්ඩායම කඩුළු ලබා ගන්න තිබෙනවා. විශේෂයෙන්ම අපි ගත්තොත් මේ පන්දියවනන් තිදෙනාම දඟ පන්දියවනන් තිදෙනෙක් තමයි කඩුළු 3 දවා ගන්නේ. අපි ගත්තොත් වේග පන්දියවනන් මද වේග පන්දියවනන් සිව් දෙනෙක් ඇඳවා තිබුණා. ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම ඒ 4 දෙනාටම කඩුළු දවා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. කඩුළු 4ක් දෙවි දේවානන්ද කණ්ඩායම ලකුණු 177යි. මනුෂ්‍ය ඩි සිල්වා ලකුණු 16ක් ලබා 14ක් ලබා ගන්නවා පන්දු 16කදී. ධර්මාශෝක විද්‍යාලයේ. ඔව් ධර්මාශෝක විද්‍යාලයට ආදරය කරන පිරිස් ඇවිලා මේ වෙන විට ධර්මාශෝක කණ්ඩායම වෙනුවෙන් ඔල්වරසන් නගන ආකාරය තමයි අපිට ලෙසින් පිරිසක් පාසල් යුනිෆෝම් එකෙන් ඉන්නවා. අනෙත් පිරිස පාට ඇඳුම් ඇඳන් ඉන්නවා. මේ කට්ටිය කියන්නේ ඔවුන්ට නිදහස තිබෙන දෝන ආකාරයෙන් මේ තරගය සඳහා නරඹන්නට පැමිණෙන්න. ඔව් ඇත්ත වශයෙන්ම විද්‍යාලයට ආදරය කරන විද්‍යාලයෙන් ආදි ශිෂ්‍යයෝ ඇතමුන් තමයි මේ විදිහට විද්‍යාලේ නිල ඇඳුමෙන් තොරව පැමිණෙන්නේ. ඔවුනුත් ධර්මාශෝකයට ආදරය කරන පිරිසක් නිසා. ලකුණු 177යි කඩුළු 4යි 25 වන පන්දුවාරයේ ක්‍රියාත්මක වෙමින් තිබෙන්නේ. රනෝෂ ද සිල්වා සමගින් ලසින්දු ලක්ෂාන් මැනවින් ඉනිම ගොඩනගමින් සිටිනවා. මේ තරගයේ ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායමට වඩා ලකුණු ලබාගෙන යෑමේදී මෙන්න නැවත ස්ලොක් ස්වීප් පහරක්. එයත් ගුවන් මාර්ගයක් හරහාමයි පන්දුව ගමන් කරවන්නේ. තවත් ලකුණු 6ක් එකතු කරනවා ලසින්දු ලක්ෂාන් ඔහුගේ ඉනිමට. ඒත් සමගින් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 183යි. නැවතත් අපට එම 6 පහර දක්ෂණය වෙනවා. ප්‍රබල පිතිකරණයක නිරත වෙනවා දේවානන්ද කණ්ඩායම මේ වන විට. ඒ අනුව ලසින්දු ලක්ෂාන් පන්දු 22කදී ලකුණු 37ක්ද රනුෂ ඩි සිල්වා ලකුණු 14 පන්දු 16කදීද දේවානන්ද කණ්ඩායම ලබා ගන්නවා. එවර උත්සාහය පන්දුව පොයින්ට් කලාපෙන් ස්ථානගත කරන්නට නම් තරම් සාර්ථක නැහැ. ලකුණු 183මයි තාමත් ලකුණු සංඛ්‍යාව ලසින්දු ලක්ෂාන්ට ලකුණු 37යි. දේවානන්ද කණ්ඩායමට ප්‍රථම ඉනිම ජයග්‍රහණය කිරීමට තවත් ලකුණු 21ක් අවශ්‍යයි. එවරස් ලොක් ස්වීප් පහරකට උත්සාහ කරන්නේ ලසින්දු නමුත් තරම් සාර්ථක නැහැ. දැන් මේ පස්වන කඩුල සඳහා සම්බන්ධතාවයේ ලකුණු 51ක් බවට පත් වී තිබෙනවා. ලකුණු 183යි කඩුළු 4යි ලකුණු අර්ධශතක සම්බන්ධතාවය ඉතාමත් වැදගත්. මැනවින් පන්දුවට පහර දෙනවා මේ පිතිකරුවන් දෙදෙනාගේ අන්‍යෝන්‍ය සම්බන්ධතාවය සහිතව. ඒ වගේම ලකුණු ලබා ගැනීමේ වේගය තම තිහළ මට්ටම පවතිද්දී ඒවර උඩ පන්දුවක් ගිලිහී යනවා. ලොං ඔෆ් කලාපයේ සිටි ක්‍රීඩකයා අතින් තරමක් පහසු උඩ පන්දුවක් උඩ රැක ගන්නට තිබුණා ලසින්දු ලක්ෂාන්. මේ ප්‍රවේගකාරීව පන්දුවට පහර දෙන ක්‍රීඩකයා ඔහුගේ උඩ පන්දුවක් ලබා දෙන්නේ. ඔහු අතින් ගිලිහී යනවා ධර්මාශෝක විද්‍යාලයේ ක්‍රීඩකයා අතින්. ඒත් සමගින් තවත් ලකුණු තාමත් විනිසිරුතුමන් සටහන් කරේ නැහැ. මේ මොහොතේ අත්‍යවශ්‍ය කඩුලක් ඔහු නිසි අනිවාර්යයෙන්ම මේ කඩුල්ල බිඳ වැටීම ඉතාමත් වැදගත්. මේ කඩුල්ල බිඳ වැටීම ඉතාමත්ම වැදගත්. තව ලකුණු 4ක් සටහන් කරනවා විදුර ප්‍රසාද් විනිසිරුතුමන්. ඒත් සමගින් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 187ක් බවට පත්වනවා. ලසින්දු ලක්ෂාන්ට දැන් ලකුණු 41යි ඔහු නොදවී ක්‍රීඩා කරනවා. එවරත් සොක්ස්විප් පහරකට උත්සාහ කරන්නේ නමුත් එවර කල්මැනීම තරම් සාර්ථක නැහැ. පන්දුවර 25ක් අවසන් ලකුණු 188යි කඩුළු 4යි දේවානන්ද විද්‍යාලයේ ප්‍රහාරක වේගය 7.52.
25 overs done, 188 runs on the board for the loss of 4 wickets. A strong reply from Sri Devananda College, I would say, Sahas. Yes, exactly. Well, as always, the crowd enjoying themselves. But earlier today, Livera missed out his opportunity to become only the third centurion from Devananda College in the history of this Battle of the Blues. That is, of course, 53 years of history, and unfortunately, he was dismissed for 98. Otherwise, he could have been only the third person or the third batsman after C.R. Rupasinghe and Amidu Udara to score a century for Devananda College in the Battle of Blues. But that's how it went. We were deliberate down the leg side. Malita Mendis, the brother of Ramesh Mendis, bowling his first over. And although Devananda might have failed to score the third centurion in 53 years, I think in spirit for them it was a great victory. He scored just a bit less than half the runs they needed to complete. Yeah, that's a goal. So Malita Mendis picks up a wicket in his very first over. That's a big wicket. Ranusha De Silva was going well, was once again trying to go for a big shot, but the leading edge coming into play, and a good catch. The slip fielder comes into play. So 5 down for 189, and Ranusha De Silva gone for 14 of 19 deliveries. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions, quite unlike those days. The pinnacle of picture quality, an ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber, the fiber of the nation. We can observe the spirit of the overjoyed fans at their heroes finally delivering something really impressive. Yeah, this is how it happened. The leading edge coming into play, a slip in position. Even though the batsman been able to clear the boundaries with ease, the skipper went with a slip, and it finally paid off. Irish Akash, left-hand batsman, 19 years of age. So far a successful over from Malita Mendis.
one run coming off from this over and a wicket. Well, unlike his brother, Malitha Mendis is a leg spinner. So, his brother, of course, we know Ramesh Mendis, a successful test player for Sri Lanka. That's a wayward delivery. And it might go, yes, it does go all the way for a boundary. That's his first delivery, Ryusha Akash. Onto the leg side. Not a good delivery against the new batsman. And it gets what it deserves. Goes all the way for a boundary. That's the end of the over. 26 overs done, 193 for the loss of 5 wickets. Five runs coming off from that previous over and a wicket. 26 overs done, 193 for the loss of 5 wickets. See, now they're trailing by just 11 runs, Dharmasoka College. So that, I wonder what's... Oh, that's off the edge and it flies past the slip fielder and it might run away for a boundary. And yes, it does go all the way for a boundary. So now they're just trailing by 7 runs with that boundary. So I wonder what sort of changes we can expect from Devananda College. Oh, that went fast, but they should have hung on to those catches. Important to note, we have witnessed a significant and a repeating pattern throughout this specific inning of arguably lackluster bowling, and batsmen who has taken advantage of that repeatedly. They have made more sophisticated changes to the art of their batting just to cater to that lackluster bowling, and they have scored a significant amount of marks just because of that weakness from Dharmasoka College. Yeah, how often do you see a run rate of 7.43 in a 2-day encounter? Oh, once again a wild swing. Lasindhu Lakshan is not afraid to go for a big shot even though he's on 47. Now there are different kinds of batsmen when it comes to 40s and 90s. Because see, some batsmen, they might be happy to just nudge a single down the ground, or maybe just get a gap and get a 2, get a single and slowly get to his half centuries. And there are some batsmen who might want to go for big shots and get to the half century in grand style.
So Kanchana de Oliveira was dismissed, trying to go for his century with a glory shot, with a big shot, and that didn't work out well for him. Yeah, two types of batsmen, the one who takes the safe path and the other who tries to glorify his achievement, and sometimes it really pays off, but other times it can lead to serious consequences, just like we saw from one batsman missing a significant and would have been legendary if he scored a century for Devananda College. Last ball of this over, 27th over. 5 runs coming off from that over again. Down the ground, and it goes all the way. Yes, it goes all the way for a boundary. Well, that'll equal the runs. Yes, 204 for the loss of 5 wickets. And we have some pitch invaders as well. 27 overs done. It's 204 for the loss of 5 wickets. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SOT Mobitel Fiber. The fiber of the nation. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොට්ට හඳුන්වාදු ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091225903. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. Overs done, 204 for the loss of 5 wickets. Now this is how it happened. The wickets. This was the very first delivery of the innings, and it was a run out. The skipper had to go back to the pavilion, and then, well, that's a rather unfortunate dismissal for the batsman. And then that was a good delivery. That was Kanchana de Oliveira at the other end, and then this was Kanchana de Oliveira trying to go for a big shot on 98 and ended up paying the price. And then Malitha Mendis coming into action in his very first over and picking up a wicket. So that's how it went, 5 down for 204. So anything that Sri Devananda College will score from here onwards will become their advantage. Maybe tomorrow, or maybe in their next innings. So there we go. Now they're into the lead. Sri Devananda College. See, if I'm not wrong, Devananda College have won this the Battle of the Blues only one time, if I'm not wrong. So this is a real good opportunity for them if they can capitalize on this lead, if they can get to at least 80 to maybe 100 lead at the end of day's play. Plenty of time remaining, of course. And especially they have an advantage when considering that
The ball is more visible since it's the evening sunlight, and it's more bearable than it's in the morning. It's not as harsh, and the batsman can clearly spectate the ball coming towards them. I like this intent from both the teams. We saw the intents when Dharmasoka College came into bat after winning the toss. Straight away they started to go for big shots. We saw the run rate climbing 5, 6, 7 and sometimes 8 as well. And so that tells you the mentality of the players from both the sides. They're trying to win this game rather than just to draw it out. They're trying to win this match. So that is good on the part of players. And that's the half century for Lasindu Lakshan. A well-played innings, a well-planned innings, I would say. A wonderful innings from the young man. 50 off just 34 deliveries. It's been a blistering innings from him. Lasindu Lakshan is 4 sixes, a strike rate, a staggering strike rate of 147, and 4 sixes and 4 fours as well. Lasindu Lakshan 50 off 34 deliveries, 4 sixes mainly through the onside and 1 down the ground. Tossed up delivery up in the air and he's gone all the way for a 6. Cleared the boundary in some fashion. That was a poor delivery from Malitha Mendis and it came right back at us. And that's another 6. Easy pickings for the batsman. A great example of batsmen taking advantage of the poor deliveries done by the bowlers. They have adapted their techniques to get the maximum advantage of this arguably lackluster bowling. That's the end of the over 28 overs done. 213 for the loss of 5 wickets. ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. Umasan seriously. But other than I'm in the mood for rice. Yes, honey, me too. අපි pizza hut එකට යන්න. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Save our Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. Whacked at that time from Lasindu Lakshan, but straight into hands of the fielder. Punched on the ground. That goes all the way. In fact, it's a boundary. Just one bounce into the boundary line. Ah, that's beautifully struck. Bit too full from the bowler.
See, very interesting field for Lasindu Lakshan, knowing that he's going for big shots. Yes, the leg side is fully on the boundary line to save up those boundaries, but I wonder why there's so much fielders packed in the offside, especially when you can see Lasindu Lakshan, who's strong on the onside, trying to go for big shots on the onside. We saw him hitting the ball really well through the mid-wicket region and especially down the ground. But we haven't seen fielders in those specific areas, so I wonder what sort of strategy Dharmasoka College skipper is using at the moment, because yes, they've taken 5 wickets, but Lasindu Lakshan, who's on 54, is hitting the ball well. They should come up with something. You know, the skipper, they should not try to work something up for the team, instead of looking out for something to happen. So that is what the captains should do. They should find an opportunity. They should look for opportunities rather than waiting for them to come or waiting for them to arrive at him. So that will be the end of the over. 29 overs done. It's 218 for the loss of 5 wickets. ජාතික කණ්ඩායමට ක්‍රීඩකයන් 27ක් තිලෙන කළ නෙල්සන් මෙන්ඩිස් මහතා මම යෝජනා කරනවා අපේ දෙමව්පියන් ක්‍රිකට් බාණ්ඩ ගන්න ඕනේ නම් යන්න එකම තැන තමයි ලසන්ත අමරසිංහ මහත්මයාගේ chance sports ආයතනයේ හොයන්නේ. Well, he came back, he came into the middle when Devananda College was in full flow, and he just continued the good work to hit boundaries all over the ground. Looks like a very strong person. Yes, drop catches as well, and that gave him a chance, and this was his half century. A good innings. .55 or 44 sixes, 5 fours as well, 11 singles. So that is something that we didn't see today from both the sides, taking those singles, rotating the strikes. Right, so the lead is up to 14 now, and Malitha Mendis is back with the ball. Oh, tossed up delivery. See, that time the ball sunk in, so that makes it a bit difficult for the batsman to work with. When the ball is coming at your eye level, and when it suddenly sinks down, that will cause some trouble for the batsman. That's an out. That's out. Lasindu Lakshan once again trying to clear the offside field inside the 30-yard circle. There was a fielder position there exactly for that sort of a shot from Lasindu Lakshan. He was trying to get the ball over the head of the fielder, but instead played it right at him. Yeah, good catch from the fielder. Had to judge well, and he did that perfectly. A good innings from Lasindu Lakshan. The Sri Devananda College supporters acknowledging that good effort from Lasindu. So that ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොට්ට හඳුන්වාදු ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091225903.
Throughout the match, we have seen a team of constant safe play by batsmen from both teams alike, and it looks like whenever you break that system, either you come out with glory or you immediately lose. The consequences could be glorifying or dire for the batsman who tries to make a change. Kavisha Kalpan is the new man in for Sri Devananda College. Malitha Mendes, second wicket, bowled well, 2.2 overs, 2 for 14. Not afraid to give a bit more air to the delivery, trying to toss it up, inviting the batsman to go for a big shot. See, that's the thing about a leg spinner, especially a right arm leg spinner like the likes of Malitha Mendes. They might go for a few runs, but they're a big wicket taking option. That is what we have seen all throughout cricket in general, and that is what we have seen today as well. Malitha Mendes, he might go for a few runs, that is understandable, because a leg spinner, his task should be to toss the delivery up, and yes, the batsman might be successful one or two times, but there's a good opportunity for him to take a wicket. So that's why the leg spinners are so useful in cricket, and so useful when it comes to using them in different formats of cricket. Over the years we've seen, especially in the last few years, we've seen the leg spinners coming into play. The likes of Vanidu Hasaranga from Sri Lanka, then you have Chahal from India, Adil Rashid, Rashid Khan. So all these players, they've been in the top form, they've been in the top when it comes to the rankings because of this skill that most leg spinners possess. Last ball of this over, just 2 runs from it. We have so much people here, and the spectators are even covering the side screen as well. So that's why the small delay. Right, so last ball of this over, a successful over once again from Malitha Mendes. Oh, once again, a good delivery to end the over. 30 overs done, it's 220 for the loss of 6 wickets. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය, කල්පැවැත්ම, මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Poralla. .220 for the loss of 6 wickets. The spinners continuing. Irusha Akash on 18.
Kavish Kalpan on 1 of 3 deliveries. Manisha Rashmika, 1 wicket for 35 runs in 5.1 overs. The run rate has slowly declined now, 7.29 at the in the last 10 to 15 minutes. It was as high as almost 8 runs per over, so now it has declined slowly. By the looks of things, Manisha Rashmika has been bowling in such a fashion that forces the Dharmasoka Devananda College batter Irusha Akash to play it safe in every possible way to prevent getting Kavish Kalpana playing it cautiously, so I like that. Presenting the full face of the bat, not taking any risks. He knows his partner Irusha Akash can go for big shots, so he's not giving any chances for the bowlers to take his wicket, so that is good. Kavish Kalpana. So that'll be the end of the over. We'll talk about that in the next over. 31 overs done, 202 to 1. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම අදයි ඉහලින්මයි පන්දු එල්ලවන්නේ උඩ පන්දු ඇරගෙන උඩ ක්‍රීඩකෙන් දෙදෙනෙක් දිවාවා. තාක්ෂණය දුරලයි විශේෂයෙන්ම ක්‍රීඩකයා කතා කළ යුතුයි මයින් උඩ පන්දු රැකගතන 7 වන කඩුල්ල. නමුත් ඒ අවස්ථාවේදී හැකියාව ලැබුණේ නැහැ. හොඳයි මේ සමගින්ම දැන් විස්තර විචාරය සමගින් මා සමග එකතු වෙනවා ධර්මසුඛ විද්‍යාලය ක්‍රීඩා ලේකම්මනට කටයුතු කරන ගුරුතුමා විරාජ් ද සිල්වා. ආයිබෝන් සේනය. දැන් කණ්ඩායම් දෙකේම අපි සංසන්දනාත්මකව බැලුවොත් තමත් සමබරයි තරගය පළවෙනිම ගැන කතා කරද්දී මම හිතන්නේ කණ්ඩායම් දෙකම මම කියන T20 තරගයක් ලෙස තමයි මෙම තරගය පවත්වාගෙන යන්නේ. දෙකේම ප්‍රහාතනාත්මක වේගය ඉහළින් තමයි තියෙන්නේ. ඉතින් මම හිතන්නේ කණ්ඩායම් දෙකටම ජයග්‍රහණය දෝලමින් පවතිනවා. ඉතින් උණුසුම් තරගයක් දැක බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා අවුරුදු ගණනාවකට පස්සේ අම්බලන්ගොඩ නගර සභා ක්‍රීඩාංගණයේදී. අනිවාර්යයෙන් විශේෂයෙන්ම කණ්ඩායම් දෙකම ඉතාමත් හොඳින් විනය පවත්වාගෙන ඒ ඉතාමත් වැදගත්. අපි පුන පුනා කියන්නේ ක්‍රිකට් ක්‍රීඩකයන් විනය ඉතාමත් ඉහළ මට්ටමේ ආරක්ෂා කිරීම කළ යුතුයි. පායින පැත්තෙන් පන්දු යොමු වෙද්දී වයින් ලෙග් ස්ක්වයර් ලෙග් දෙසට පන්දුව එල්ල කරන පුල් පහර එක ලකුණයි. දැන් නෙල්සන් ලකුණු පූර්ව නිවත් වෙනවා 2-2-3යි. මා සඳහන් කරමින් සිටියා මේ ප්‍රදේශයෙන් බිහු සුපර් ක්‍රීඩකයන් විශේෂයෙන්ම අපි දන්නවා අජිත් ඩිසිල්වා මුලින්ම අජිත් ඩිසිල්වා ඊට පස්සේ අපි දන්නවා උපුල් තරංග සමන් ජයන්ත
දිනේෂ් චන්දිමාල් ඒ සමගම ධර්මාසෝක විද්‍යාලයේ රමේෂ් මෙන්ඩිස් පාසල් දෙකේම පොල්තරංගත් පාසල් දෙකේම මම හිතන්නේ දේවානන්දෙන් බී වෙච්ච පළවෙනි ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩකයා තමයි රමේෂ් මෙන්ඩිස්. අනිවාර්යයෙන් මේකම පොලින තරංග ශ්‍රී ලංකා 2020 තරංගාවලියට එකතු වුණා. මම හිතන්නේ දේවානන්දෙන් බී වෙච්ච තවත් දක්ෂ ක්‍රීඩකයෙක් තමයි නිරෝෂන් ධම්මික ශ්‍රී ලංකා දානමෙන් පාල කණ්ඩායමේ නායකත්වයේ දරු ක්‍රීඩකයා. සමගම 7 වන කඩුල්ල දෙවි යනවා. උඩ පන්දුවක් හැටියට පිත්තේ පිටකල උඩදුන පන්දුව ස්ලිප් ක්‍රීඩක අරගෙන ඉරුෂ ආකාශ් මෙන්න ඉදිරිපාදට පැමිණෙනවා. පිත්තේ පිටකල වැදී කඩුල රකින්නගේ අතේ වැදුණු පන්දුව. දෙවන වතාවට ඔහුම රැකන්නේ. ස්ලිප් ක්‍රීඩක රැකෙන්නට අවස්ථාවක් නැහැ. කඩුළු රකින්න ක්‍රීඩකයා විශිෂ්ට ආකාරයෙන් නායකයා ඉතා හොඳින් කඩුළු රැකීමේ කාර්යයෙන් නිරත වෙනවා. ඉරුෂ ආකාශ් ලකුණු 20යි පන්දු 14කදී. ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. උමසන් seriously. but අද නම් I'm in the mood for rice. Yes, honey, me too. අපි Pizza Hut එකට යමු. Rice? Pizza Hut? Pizza Hut Pizza is back and it's better than ever. Save our pizza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට Pizza Hut එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Pizza now available with the My Box Rice edition. Call 2729 to order. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතු පින ගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 09122595903. විරාජ් සඳහන් කළාකට රනිල් ධම්මික දේවානන්දෙන් බිහි අවුරුදු 19 පාර නිරෝෂන් ධම්මික ඔහු මේ නවපිතිකරුවා මිලිතා ෆර්නෑන්ඩෝ නිරෝෂන් ධම්මික දේවානන්දෙන් බිහි තව සුපිරි තුන්නෙනෙම කැපිපෙන ක්‍රීඩක වේග පන්දු යවන්නේ හොඳ පිතිකරුවෙක්. විශ්වකාරවරුන් දෙදෙනා කිසියම් සාකච්ඡාවක ක්‍රීඩා පිටින් එළියට යන්නට ඔය ඉල්ලීමක් කරනවද? නමුත් අපිට තාම කියන්න බෑ හරියාකාරව. නවපිතිකරුවා ක්‍රීඩා අවතීර්ණ වන මොහොත. ඒකම සරත් අශෝක දේවානන්ද විද්‍යාලයේ බීවෙත් ශ්‍රී ලංකා වයස 19 පාල කණ්ඩායම නියෝජනය කරා. ශ්‍රී ලංකා ඒ කණ්ඩායම නියෝජනය. ඒ වගේම ධර්මාශෝක විද්‍යාලයේ මෙන්න අවසන් කඩුල්ල දෙවි කිය කඩුල්ල රකින්න උඩපන්දුව දෙවරක් උත්සාහ කළ රැක හොඳ උඩපන්දුව රැක ගැනීම. ක්ලීන් කැච්. ඉංග්‍රීසි කියන ක්ලීන් කැච් එකක් කියලා. හොඳයි. මිතිල ලකුණු නැහැ. කවිෂ ලකුණු 2යි. කඩුළු 7යි. ඒකම අපි මේ විදුහල් දෙකේ තවත් සුපිරි ක්‍රීඩකයන් කීප දෙනෙක් ඉන්නවා ක්‍රිකට් ක්‍රීඩාවේ ඉහළට ගියා. ඒ ධර්මසෝකේ ජානක ගුමුදු ශතකය ලබාගත් ක්‍රීඩකයා මහා තරගයේදී ඔහු 92 94 දී පුහුණුකරුවාට කටයුතු කර ධර්මසෝක ඊට පස්සේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ මුල් පෙළේ තරග තීරකවරයෙක් හැටියට තවමත් කටයුතු කරනවා. අපි ඒක නැත් සඳහන් කළ යුතුයි. ඒකම රංජිත් ප්‍රියන්ත දේවානන්ද විද්‍යාලය වෙනුවෙන් ක්‍රීඩා කරේ. ඔහු ශ්‍රී ලංකා මුල් පෙළේ තරග තීරකවරයෙක් හැටියට කටයුතු කරනවා. ඔහු දැන් ධර්මසෝක විද්‍යාලයේ ගුරුවරයෙක්. විරාජ් ඔබත් විනිශ්චයකාරවරයෙක්. අනිවාර්යයෙන්ම සේනයිය. මම හිතන්නේ කණ්ඩායම් දෙකේම පන්දුවර 32ක් නිමයි ලකුණු 229 කඩලු 7යි. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. භවිෂ්‍ය කල්පන ලකුණු 2යි. ඒකම ඔබ සඳහන් කරමින් සිටියේ පාසල් දෙකේම සුපිරි ක්‍රීඩකයන් ගැන. රසක් බිහි වෙලා තියෙන පාසල් දෙකේම මම හිතන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාව සඳහා
විශාල පිරිසක් දායාද කර පාසල් දෙකක් හැටියට මට නම් කරන්න පුළුවන් විද්‍යාල දෙකම ධර්මාශෝක විද්‍යාලයෙන් ශ්‍රී ලංකා වයස 19න් 15 කණ්ඩායම නියෝජනය කර ක්‍රීඩකයන් මගේ මතකයට නැගෙනවා මේ ශුදයංග ඒ වගේම පසුගිය කාලේ අවසාන භාගයේ අවසන් 19න් 15 කණ්ඩායම නියෝජනය කවිදු නදීෂාන් වගේ ක්‍රීඩකයන් රැසක්. ඉතින් ඔහුත් දේවානන්දෙන් බිහි වෙච්ච ක්‍රීඩකයෙක් තමයි. ඉතින් මේ පාසල් දෙකම සහෝදර පාසල් දෙකක් හැටියට නම් කරන්න පුළුවන්. සුවදත්තයෙන් මෙම ක්‍රිකට් ක්‍රීඩාවේ ඉහළට ගිය ක්‍රීඩකයන් විශාල සංඛ්‍යාවක් ඉන්න පාසල් දෙකක්. අනිවාර්යයෙන්ම මේ ඉතාමත් වැදගත්. ඒකම අපි ශ්‍රී ලංකාවේ පළමු පෙළ ප්‍රීමියර් කුසලාන විනිශ්චයකර විනිසුරුවන් කීප දෙනෙක් ඉන්නවා. අපි ඒක නම් මතක් කළ යුතුයි. දිල්ෂාන් ඩිසිල්වා, ලලිත් නන්දන, ඒකම සමන් මොහන්, චාමර සොයිසා, චතුරාන් සංජීව. ඒ වගේම සේනාවේ හිටපු බන්ධනා කුමසාරි ජෙනරාල් නිශාන් ධනසිංහ. අනිවාර්යෙන්ම අපි අමතක නොකළ යුතු තවත් අපේ හොඳ විනිශ්චයකාරවරයෙක් නිශාන් ධනසිංහ. ඔහු ශ්‍රී ලංකාවේ බන්ධනාගාර කොමසාරිස්තුමා හැටියට ඔහුගේ රාජකාරීමය අවශ්‍යතාවයන් නිසා විනිශ්චයකාර දිවියට සමුදුන්නා. 227යි මේ වන විට කඩුළු 7යි පිළිතුරු වෙනම 204යි ධර්මාශෝක විද්‍යාලය කණ්ඩායම ලබා ගත්තේ සියලුම ක්‍රීඩකයන් දෙවි. දැන් ලකුණු 24ක් ඉදිරියෙන් දැන් දේවානන්ද විද්‍යාලය මේ කඩුළු 3 අතේදීව තවත් ලකුණු 75ක් පමණ ලබා ගත්තොත් හොඳ තර්ජනයක් ධර්මාශෝක විද්‍යාලයට. අනිවාර්යයෙන්ම සේනාවේ ලකුණු 75ක් කියන්නේ ලොකු තර්ජනයක්. ක්‍රිකට් ක්‍රීඩාව විනිශ්චය අපිට කියන්න බෑ මොන මොහොතේ කුමක් වෙයිද කියලා. try පහර long off දෙසට ඒකමද මේ තරඟ මැච් කොමිෂනර් තරඟ කොමසාරිස්වරයාට ප්‍රියංකර නන්දසේන මහතා කටයුතු කරනවා. ඔහු මේ තරඟයේ අනතුරුව රපෝත්තුවක් ලබා දුන්නේ අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ. එයත් ඉතාමත් වැදගත්. ක්‍රීඩකයන්ගේ හැසිරීම විනය, ප්‍රේක්ෂකයන්ගේ හැසිරීම විනය ඉතාමත් ඒ වාර්තාව ඇතුළත් වෙනවා. පන්දු 33ක් නෙමෙයි ලකුණු 229 කඩලු 7යි. මේ තරඟ නරඹන ආදි ශිෂ්‍යාවන් ධර්මාශෝක විද්‍යාලයේ ඒකම වත්මන් සිසුයන් ලකුණකට සෝදානම් නම අවසන් මොහොතේදී තීරණය වෙනස් කරනවා. හොඳයි. විශේෂයෙන්ම මේ පාසල් දෙක ගැන කතා කරද්දී අපි ශම්මුවාසන් 19 15 දේවානන්ද විද්‍යාලය නියෝජනය කරමින් ශ්‍රී ලංකා කණ්ඩායමේ 19 15 නායකත්වයේ දරුවා. නායකත්වයේ දරුවනේ උපනායකයට කටයුතු. ඒකම දැන් ආනන්ද විද්‍යාලයේ තමයි අවසාන වශයෙන් කියලා දේවානන්ද විද්‍යාලයෙන් ආනන්ද විද්‍යාලයට ගොස් ක්‍රීඩා කර අවසාන වසර කිහිපය. චන්දිමාලුත් තමයි අවසන් වසර ඕලෙවල් විභාගයෙන් පස්සේ චන්දිමාලුත් ධර්මාශෝක විද්‍යාලයෙන් ආනන්ද විද්‍යාලයට ගිහිල්ලා ක්‍රීඩා කර ක්‍රීඩකයෙක්. උපුල් තරංග පාසල් දෙකටම ගියා. දේවානන්ද එකම ධර්මාශෝක. උපුල් තරංග ශිෂ්‍යත්ව විභාගයෙන් පස්සේ 6 වසරට තමයි ධර්මාශෝකයට ආවේ. ඉන් පස්සේ තමයි ඔහුගේ ක්‍රිකට් ක්‍රීඩාව ආරම්භ කරේ ධර්මාශෝක විද්‍යාලයෙන්. ඒ කියන්නේ ශිෂ්‍යත්ව පාසල පාර පනින්න විතරයි තිබුණේ. පාර පනින්න විතරයි තිබුණේ. තමන් නිසල්මනේ තරඟ නරඹන ප්‍රේක්ෂකයන් පිරිසක් උදෑසන සිටම මේ තරඟයට හොඳ ප්‍රේක්ෂක ප්‍රතිචාරයක් ලැබුණා. ඔවුන්ගේ හැසිරීමත් ඉතාමත් ඉහළ මට්ටමක තිබුණා. කුල් පහරක් එල්ලවන්නේ. ඒ ඉතාමත් වැදගත් 230යි මේ වෙන විට කඩලු 7යි. ඉතින් අපි ආදි ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගේ සංගම ගැන කතා කළ යුතුයි. ආදි ක්‍රිකට් ක්‍රීඩකයන්ගේ සංගම ගැන කතා කළ යුතුයි. පාසල් දෙක ගැනම ඔබ හොඳින් දන්නවා.
ඒ පාසල් දෙකේ පොඩක් කතා කරොත් ආදී ශිෂ්‍ය සංගම් ගැන. ඇත්තටම දැන්ට ධර්මාශෝක විද්‍යාලය ගැන මම කතා කරොත් ලෝකයේ හැම රටකම වගේ ධර්මාශෝක විද්‍යාල ආදී ශිෂ්‍යයන් ඉන්නවා. ඉතින් ඒ අතර ධර්මාශෝක විද්‍යාලයත් එක්ක බොහොම බැඳීමෙන් කටයුතු කරන ආදී ශිෂ්‍ය සංගම් තියෙනවා. එක්සත් අරාබි එමිරාජ්‍ය, ඒ ගමගේම ඕස්ට්‍රේලියාව, නවසීලන්තය, එංගලන්තය කියන රටවල් කීපෙම ධර්මාශෝක විද්‍යාලයත් එක්ක බොහොම සමීපව සම්බන්ධතා පවත්වනවා. ඒ වගේම තමයි පෞෂ්ටික අතර වාරයේදී ලකුණු 6ක් එකතු වෙනවා කවිෂ කල්පනට. ඉතාමත් හොඳින් තෝරා බේරාගෙන ටීම් මිඩ්විකට් දෙසින් ලකුණු 6ක්. ඔව්. ඉතාමත් ඔව්. ඔව් ඒ වගේම තමයි සේනාවේ මේ පසුගිය වසරේ මේ මහා තරගයට සමගාමීව දේවදවල් වල ක්‍රීඩකයන් ඕස්ට්‍රේලියාවේදී සුවද ක්‍රිකට් තරගයක් පැවැත්වුවා. මම හිතන්නේ ඒක තමයි විය යුත්තේ. ලංකාවෙන් පිට පැවැත්වුණු මහා තරගය. ලංකාවෙන් පිට පැවැත්වූ ප්‍රථම මහා ක්‍රිකට් තරගය ලෙස තමයි නම් කරන්න පුළුවන්. ඉතින් සුවදත්තේ තමයි අවශ්‍ය වෙන්නේ පාසල් දෙකේ ක්‍රීඩාව සඳහා. ඔවුන්ගේ ආධාර උපකාර අපට නිරන්තරයෙන් අවශ්‍යයි. ඒ තුල තමයි අපට මේ ක්‍රීඩකයන් ඉදිරියට ගෙනියන්න හැකියාව, ශක්තිය, ධෛර්යය ලැබෙන්නේ. ඒක batsman.com Pure TV event TV නාලිකාව අංක 20 නාලිකාව සමගින් එකතු වෙලා ඉන්නවා විදේශ රටවල පවා අපේ ඔබ කියපු ආදී ශිෂ්‍යාවන් දිරිගන්නවන්න ඒකම ක්‍රීඩාවට ආදරය කරන අය. ඉතින් දේවානන්ද විද්‍යාලයේ ආදී ශිෂ්‍ය සංගම් ඒ වගේම හොඳ සහයෝගයක් ලබා දෙන බව තමයි අපිට දැනගන්න තිබුණේ ක්‍රිකට් ක්‍රීඩාව වෙනුවෙන්. අපි ඒ ගැන විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙමු ඔවුන්ගේ සංගම් වලට. හොඳයි 236 කඩලු 7යි. හොඳ ප්‍රේක්ෂක සංඛ්‍යාවක් අරගෙන ආරම්භනවා. මම දැන් කොරෝනා වසංගතයෙන් පස්සේ මේ වගේ එකතු වෙන ලැබුණේ සෑහෙන කාලයකට පස්සේ යාළුවන්ට දෙවිදුවල්ගේ විදුවල් දෙකේම කොඩි අපි දුටුවා එක තැන ලෙල්ල ඒ සහෝදරත්වයේ සංකේතයක් හැටියට කියන්න පුළුවන්. ඔබ ගුරුවරයෙක් හැටියට ධර්මාශෝක විද්‍යාලයේ මම හිතන්නේ ආගේ කළ යුතුයි. අනිවාර්යයෙන්ම සේනායි. මම හිතන්නේ අවුරුදු 7කට විතර පස්සේ තමයි අම්බලන්ගොඩ මෙම මහා ක්‍රිකට් තරගය පවත්වන්නේ. එයත් මේ සුවිශේෂී අවස්ථාවක් මෙම විදුවල් දෙකටම. ලොං ඔන් ක්‍රීඩකයා බලා සිටියා පමණයි. ඔකේ හිස්සට ඉහලින් තවත් ලකුණු 6ක් යදුනා කවිෂ ලකුණු 19යි. දැන් 245යි. ඔව්. විදුවල් දෙකේම ක්‍රීඩකයන් වගේම ඒ බාර ආචාර මණ්ඩලයත් මම හිතන්නේ විදුවල්පතිතුමිය ධර්මාශෝක විද්‍යාලයේ විදුවල්පතිතුමිය දේවානන්ද විද්‍යාලයේ විදුවල්පතිතුමා ඔවුන් ඉතාමත් සහයෝගයෙන් සහෝදරත්වයෙන් කටයුතු කරනවා. අන්‍යෝන්‍ය විශ්වාසයෙන් සුවදත්වයෙන් තමයි මේ තරගයට දෙව්දුවල්ම එකතු වෙලා කටයුතු කරේ. ඒ වගේම ආදී ශිෂ්‍ය සංගම, ඒ වගේම ධර්මාශෝක විද්‍යාලයේ ආදී ක්‍රිකට් සංගමය විද්‍යාලයේ ක්‍රිකට් ක්‍රීඩාව සඳහා විශාල මෙහෙවරක් කරනවා ක්‍රිකට් ක්‍රීඩාවේ උන්නතිය සඳහා. ක්‍රිකට් ක්‍රීඩාවේ මුල්ම නීතිය හැටියට තිබෙන්නේ අපි දන්නවා විශේෂයෙන්ම මේ මහත්තුරුන්ගේ ක්‍රීඩාවක්. දැන් මහත්තුරුන්ගේ විතර නෙවෙයි නෝන්ලගේ ක්‍රීඩාවක්. අපි දන්නවා පාසල් 69ක් ශ්‍රී ලංකාවේ බාලිකා තරග පවත්වනවා. ඉතින් එයත් අපි අගය කළ යුතුයි. ඉතින් අපි දැන් බැට්ස්මන් කියන එක බැටර් කියලා වෙනස් කරලා තියෙනවා නීති පොතේම. ඒකම නීති පොතේ මුලින්ම සඳහන් වෙන නීතිය තමයි කණ්ඩායමේ නායකයාට ගරු කළ යුතුයි, සෙසු ක්‍රීඩකයන්ට ගරු කළ යුතුයි, ප්‍රතිවාදී කණ්ඩායමේ ක්‍රීඩකයන්ට ගරු කළ යුතුයි. ඒකම විනිසුරුවන්ගේ තීරණ වලට ගරු කළ යුතුයි. ඒ සමගම ක්‍රිකට් ක්‍රීඩාවේ ජීව ගුණය සහ ගතානුගතික ලක්ෂණ වලට ගරු කිරීම කළ යුතුයි. එය නීතිගත කරලා තියෙනවා. ඒකම ආචාර ධර්ම පද්ධතියක් තියෙනවා. එය ක්‍රීඩකයන්ට පමණක් නෙවෙයි, සෙසු කාර්ය මණ්ඩලයට පමණක් නෙවෙයි, පුහුණුකරුවන්ට, MICලට, විදුහල්පතිවරුන්ට, තරඟ නරඹන අයට, දෙමව්පියන්ට මේ හැම දෙනාම ඒකට යටත් කරලා තිනවා. ඒ අනුව ක්‍රීඩා නීතිය දැන් තද වේගෙන එනවා. පසුගිය දවස්වල ඇති වෙච්ච එක දේවල් හින්දා ලෝකෙම ලංකාවේ පමණක් නෙවෙයි නීති තද කරා MCC ක්‍රිකට් සංගමය, මාලිබෝන් ක්‍රිකට් සමාජය. අපේ ශ්‍රී ලංකාවේ කුමාර සංඝකාර වසර 2ක් සභාපතිවරට කටයුතු කරා 242 කඩලු හත. මම හිතන්නේ මොන නීති රීති තිබුණත් විනය ඉතාමත් වැදගත්. අන් අයට ගරු කිරීම අපි කියන රෙස්පෙක්ට් කියලා ඒ ඉතාමත් වැදගත්. පායින පැත්තෙන් පන්දු යොමවන්නේ කඩු රකින්නාට හරියාකාර රැකගන්න හැකියාවක් නැහැ. ඇත්තටම ගුරුවරයෙක් හැටියට අපි දන්නවා පාසල් දරුවන්ට විනය රැක ගැනීම ගැන හොඳ පාඩම් කීපයක් කියලා දෙනවා ගුරුවරු. ඒ ඉතාමත් වැදගත්. ඇත්තටම සේනාවේ විනයක් නැත්තම් රටක් නැහැ. අද මම හිතන්නේ දරුවන්ට අපි කියලා දෙන්න ඕනේ විනය තමයි. විනයගරුක වෙන්න ඕනේ රටක් ඉස්සරහට යන්න නම්. ඉතින් ක්‍රීඩාවෙන් අපි අපේක්ෂා කරන්නේ මේ විනය තමයි. විනය
සියලුම ක්‍රීඩකයන්ට වගේම ප්‍රේක්ෂකයන්ට දෙමාපියන්ටත් මේ විනය වැදගත් වෙනවා. දෙමාපියෝ සමහරක් වෙලාවට තමන්ගේ දරුවා පිළිබඳ විතරයි හිතන්නේ. ඉතින් මේ ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ කණ්ඩායම් ක්‍රීඩාවක්. එතෙන්දී 11 දෙනාට කණ්ඩායම් තුල ක්‍රීඩා කරන්න යම්කිසි ඒ වෙලාවේදී දෙමාපියන් මං හිතන්නේ බොහොම කල්පනාකාරී යුතුයි. තමන්ගේ දරුවා ක්‍රිකට් 11 දෙනා ඇතුළට නාවත් ඒ කණ්ඩායම ඇතුලේ ක්‍රීඩකයෙක් ලෙස ක්‍රීඩා සිටීමත් ඉතා වැදගත් ඒ ජීවිතයේ ලබන අත්දැකීම. ඉතින් මම හිතන්නේ ඒක තමයි විය යුත්තේ. අද අනිවාර්යයෙන් මේක ගැන කතා කරද්දී අපි දන්නවා ශ්‍රී ලංකාවේ සනත් ජයසූරිය පවා බංකුවේ ඉඳලා තමයි ලංකඩනෑමට එකතු වුණේ. ඉතින් මම හිතන්නේ උපුල් තරංගල, දිනේ චන්දිමාල්, රමේෂ් වෙන්ඩෙස්ලා, සමන් ජයන්තලා, අජිත් විසිල්ලා මේ ආකාරයෙන් තමයි කණ්ඩායමට එකතු වුණේ. අවසන් පන්දුව 243 කල්ලු 7යි ඉහළින්ම එල්ලවන්නේ ලකුණු 6ක්. ලකුණු 249යි. කවිෂ ලකුණු 25යි. පන්දුවර 35යි. ලකුණු 249 කඩ්ඩු 7යි. අද දිනේදී පන්දුවර 95ක් යැවිය යුතුයි. අවසාන වශයෙන් හවස 6ට තරඟය නතර කිරීම කළ යුතුයි. පන්දුවර 95 යැවුවත් නැතත් මේ අවසන් පන්දුවේ පුනරූපණය තමත් හොඳින් දනනවා. එලින්ම පන්දුව එල්ල කරන්නේ ලොන් ඔන්සා මිටුවට කලාප අතරින් තිබූ හිඩසි. මිතිල ෆර්නෑන්ඩෝ ලකුණු 2යි. කවිෂ කල්පන දැන් ලකුණු 45ක් ඉදිරියෙන්. මෙය ලකුණු 100ක් දක්වා පරිවර්තනය වුණොත් සෑහෙන කල්පනාකාරී විය යුතුයි ධර්මාශෝක විද්‍යාලය කණ්ඩායම දෙවන ඉනිම ක්‍රීඩා කිරීමේදී. රයි පහර ඊට ප්‍රථම තවත් ලකුණක් ලබන්න. ඊට ප්‍රථම කෙසේ හෝ මේ අවසන් කල්ලු තුන ඉක්මනින් දවා ගැනීම සඳහා උපක්‍රමයක් යෙදිය යුතුයි. නායකත්වයේ වගකීම තමයි අපි මෙතන ඉඳන් මොනවා කිව්වත් පුහුණුකරුවා මොනවා කිව්වා මම හිතන්නේ මැද කරන්නේ දරුවන් තමයි. ඉතින් ඒ දරුවන් කරන දේ තුල තමයි මේ ඉස්සරහට මේ ක්‍රීඩාව යන්නේ. ඔවුන් තමයි තීරණ ගන්නෙ. ඒකයි මෙතන වැදගත් වෙන තීරණ ගැනීමේ අවස්ථාව දරුවන්ට තමයි ලබා දිය යුත්තේ. ලකුණු පූර්ව හරියාකාරව දර්ශනය වෙන්නේ නැහැ. මොකද ප්‍රේක්ෂකයන් සෑහෙන සංඛ්‍යාවක් ලකුණු පූර්ව ඉදිරියේ ඉන්නවා. දැන් 250යි. පුල් පහර කෙටි පන්දුවට සාර්ථකයි. කෙසේ වෙතත් ලකුණු 4ක් එකතු වෙනවා. කවිෂ ලකුණු 29ක් දක්වා ඉහළ නංවන තමගේ ලකුණු සංඛ්‍යාව. ආලෝක තත්ත්වය එතරම් බාධාවක් වෙන ආකාරයක් මේ යන විදියට නේද? මම හිතන්නේ බාධාවක් වෙන එකක් නැහැ. 5 වෙනකන් ක්‍රීඩා තරඟය පවත්වාගෙන යාමේ හැකියාව ලැබෙයි කියලා මම විශ්වාස කරනවා. ප්‍රේක්ෂකින් එයට සහයෝගය ලබා දිය යුතුයි අනිවාර්යයෙන්ම. ඒකම ක්‍රීඩකින් හැකි ඉක්මනින් අපි දන්නවා හුඟක් අවස්ථාවලදී ප්‍රේක්ෂකයන් ක්‍රීඩා පිටට ආවා ඔවුන්ගේ කණ්ඩායමට සුබ පතන්නට. මේ මහා තරඟයේදී අපිට මේවා මේ සම්පූර්ණයෙන්ම නැති කරන්නට බෑ. ඒ පුරුදු වෙලා තියෙන ක්‍රම තමගේ පාසල් දජය අරගෙන සුබ පතන්නට එනවා. ආරක්ෂාකාරී පියවරක් කවිෂ ලකුණු 29ක්. සම්බන්ධතාවය 8 වෙනි කඩුල්ලේ ලකුණු 31ක්. ඉතාමත් වටිනා සම්බන්ධතාවයක්. දෙසිය 54යි අඩුළු 7යි. මේ රෝහිත කොටජී විනිශ්චයකාරවරයා. ඒ අලින්ම පන්දුව තරම සාර්ථක නැහැ. කෙසේ වෙතත් උඩ පන්දුවක් ඉද රැකෙනවිට ක්‍රීඩකයෙක් නැහැ. අනාරක්ෂිත කලාපයක පතිත වන්නේ විශේෂයෙන් මිඩෝන් කලාපයේ. ඒ අතර වාරයේදී ලකුණක් එකතු වුණා. කවිෂ ලකුණු 30යි 255යි මුල මෙන්න පුනරූපණය. ඔව් එල්ල කළ පහර තරම සාර්ථක නැහැ. පිටේ පිටකලේරෙදී මිඩෝන් දෙසරේ පන්දුව පතවන්නේ ක්‍රීඩකයා රඳවා තිබුණේ නැහැ.
පොල්ටොස් පන්දුව පන්දුවේ ක්‍රීඩකයන් අතර කරගන්නවා ලකුණක් නෑ 36 පන්දුව අර නිමයි 255යි කල්ලු 7යි දේවානන්ද විද්‍යාලය වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රන්කැකුළු ස්මාර්ට් ගිනුම මේ දකුණු පළාතේ ප්‍රධාන පෙළේ පාසල් දෙකක් දේවානන්ද විද්‍යාලය සහ ධර්මාශෝක විද්‍යාලය විශේෂයෙන්ම ක්‍රිකට් ක්‍රීඩා පමණක් නොවේ මේ පාසල් දෙකේම තවත් ක්‍රීඩා රැසක් තිබෙනවා ජාත්‍යන්තර මට්ටමට ක්‍රීඩකින් රැගෙන ගිය විරාජ් අනිවාර්යයෙන්ම සේනයි පීනුම් ක්‍රීඩාවෙන් පාසල් දෙකම ඉහළ මට්ටමක ඉන්නවා ඒ වගේම තමයි ධර්මාශෝක විද්‍යාලයේ මම දන්නා තරමින් දැනට ලංකාවේ පවතින වාර්තාවට හිමිකම් කියනවා එක වසරකදී ජාතික පාසල් ශූරතාව 5ක් දිනපු එකම පාසල මිශ්‍ර පාසලක් ලෙස අපේ විද්‍යාලය 1991 වසරේදී ජාතික පාසල් ශූරතාවයන් කණ්ඩායම් ක්‍රීඩා ශූරතාවයන් 5ක් දිනගෙන ඉතින් ඒ වගේ අභිමානවත් අතීතයක් තියෙන පාසලක් තමයි ධර්මසෝක. ඒ වගේම තමයි දේවානන්ද විද්‍යාලයේ ටේබල් ටෙනිස් ක්‍රීඩාව ඒ වගේම පීනුම් ක්‍රීඩා බැඩ්මින්ටන් ධර්මාශෝක විද්‍යාලයේ බැඩ්මින්ටන් පීනුම් ටේබල් ටෙනිස් චෙස් ඒ වගේ ජාත්‍යන්තරයේ ජයගත් ක්‍රීඩකයන් සෑහෙන සංඛ්‍යාවක් ඉන්නවා මම හිතන්නේ ඒක තමයි පාසල් දෙකේම තියෙන ශක්තිය අම්බලන්ගොඩ නගරයේ මුදුන්මල් කඩල් දෙකක් හැටියට මම නම් කරන්න පුළුවන් මේ පාසල් දෙකම ඒකම බැඩ්මින්ටන් වලින් ජයගත් ක්‍රීඩකයන් කීප දෙනෙක් ඉන්නවා අපි බැඩ්මින්ටන් වලින් නිලූක කරුණාරත්න මම හිතන්නේ නිලූක ධර්මාශෝක විද්‍යාලයෙන් තාත්තා ලොවි කරුණාරත්න නිලූක කරුණාරත්න ඉතින් ඔවුන් කරුණාරත්න ලොවි ශාමි කරුණාරත්න ඔහුගේ සොයුරා රාජකීය විද්‍යාලයේ කණ්ඩායම නියෝජනය කරා ඔහුගේ පුත්‍රයා ලොවිගේ පුතා අවත් ලකුණු ලකුණු 255යි මේ ලකුණු 4 සමගින් 259යි කල්ලු 7යි කවිෂ කල්පන ලුවි බැඩ්මින්ටන් ක්‍රීඩාව පමණක් නෙවෙයි ක්‍රිකට් ක්‍රීඩාවත් කරා අනිවාර්යයෙන්ම සේනයි මම හිතන්නේ ලුවි ක්‍රිකට් ගැහුවා බොහෝ කාලයක් කල්තර ටවුන් ක්ලබ් බලපිටිය ගෙස්ටෝ ක්‍රීඩා සමාජයේ වන ක්‍රීඩා සමාජ නියෝජනය කරමින් ඔහු ක්‍රිකට් ක්‍රීඩාවෙත් නිරතව ඒ වගේම බැඩ්මින්ටන් ක්‍රීඩාවෙන් තමයි ඔහු සෑහෙන ඉදිරියට පැමිණියේ ඔහු පුහුණුකරුවෙක් වශයෙන් මම හිතන්නේ බැඩ්මින්ටන් ක්‍රීඩාවේ ඉහළටම ගිය පුද්ගලයෙක් අපි විශේෂයෙන්ම අගය කළ යුතුයි ක්‍රීඩාවට සම්බන්ධ පවුල් මේ වැනි පාසල් වලින් බිහිවීම ඒකම මම ආඩම්බරෙන් කියන මගේ තාත්තත් ඉගෙනගත් ධර්මාශෝක විද්‍යාලයේ අප අතර අද ජීවතුන් අතර නැති වුණත් අපි මතක් කරන්න ඕන අපිත් මේ ආලපාල ගමේමයි දෙල්ලත් එක්ක ඉතින් 259 කඩලු 7යි ඉහළින්ම පන්දු එල්ල කරන උත්සාහය දරුවේ සාර්ථක වන්නේ නැහැ කළුරගිනි ක්‍රීඩකයා පන්දුව නතර කරගත්තා. ඇත්තටම සේනයි අපි අතරින් වියවිත හැලඹගේ ප්‍රේමසිරි මහත්මයා ධර්මාශෝක ක්‍රීඩාවට විතරක් නෙමෙයි දකුණු පළාතේම ගාල්ල දිස්ත්‍රික්කයේ ක්‍රිකට් ක්‍රීඩාව සඳහා සෑහෙන අනුපමේය මෙහෙවරක් කළ පුද්ගලෙක්. ඉතින් අද මේ එතුමා මෙතන හිටියා නම් කියලා මට හිතෙනවා. හොඳයි බොහොම ස්තුතියි විරාජ් ඔබට අපිත් එක්ක එකතු වුණාට ලකුණු 259යි කඩලු 7යි පන්දු 37ක් නිමයි විස්තර විචාරය වෙනසක්.
ලකුණු 259 කඩලු 7යි ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම පන්දු වාර 37කදී මම හිතන්නේ මේ එක්දින තරගයක් වුණා නම් සෙනිරු මම හිතන්නේ මේ දේවානන්ද කණ්ඩායම මේ වෙන විට ඔවුන් තවත් හොඳ ලකුණු මට්ටමක් ලකුණු ලබාගෙන තියෙනවා. තවත් පන්දු වාර 13ක් තියෙනවා එක්දින පන්දු එක්දින තරගයක් නා. දැන් කවිෂ කල්පන දැන් මේ දේවානන්ද විද්‍යාලයේ අපි දුටු එක දෙයක් තමයි ඒක මුලින්ම ආරම්භක පිටිකරුවා තමත්ම හොඳින් කාංචන දෙලිවේරා කාංචන දෙලිවේරා තමත්ම හොඳින් පන්දුවට පහර දෙමින් ලකුණු රැස් කරා වේගයෙන්. ඔහු දෙවි යන විට තවත් ක්‍රීඩකයෙක් කඩුලට එකතු වෙනවා. ඔහු ඒ ආකාරයෙන් වේගයෙන් ලකුණු රැස් කරන්නට පටන් ගත්තා. ඒ කාරණාවට පස්සේ දැන් මේ බලන්න තවත් ක්‍රීඩකයෙක් කවිෂ් කල්පන පන්දු 29කදී ලකුණු 34ක් රැස් කරගෙන තිබෙනවා. ඒ තමයි තමත් වැදගත්ම හොඳ ප්‍රේක්ෂක ප්‍රතිචාරයක් අද තරගය සඳහා ලැබෙන බව අපිට පෙනිය යනවා. විශේෂයෙන්ම මේ මිශ්‍ර පාසලක් නිසා අපිට පන්දුව කෙලින්ම කඩුල්ලට වදිනවා. නමුත් පිටිකරුවා තමන්ගේ සීමායිර සටහන් කරගෙන අවසానයි. ඒ වගේම සුනිත විශේෂ කාරණා මතක් කර යුතුයි. දේවානන්ද විද්‍යාලය එක් කඩුල්ලක් දෙකක් දැවී ගියත් මේ වෙනකොට කඩලු 7ක් දැවී ගියා. දැන් මේ ඔබේ පාසලේනේ අපි පේන දසුන ගැන කතා කරොත් මේ හැම අවුරුද්දම අපිට දකින්න පුළුවන් කාරණාවද මේ ආකාරයේ දැන් අපි මේක මොරටුවට මේ තරගය අරන් ගියා නම් මේ ආකාරයෙන්ම ප්‍රේක්ෂක ප්‍රතිචාර අපිට තියෙනවා. මේ අපේ ශශික රවිශංක ප්‍රධාන කැමරාවේ සිටිනවා එක් අන්තයක. ඔවුන් නිතාමත් දැඩි වෙහසක් දන්නා මේ තරගයේ සජීවීකරණයේදී මේ කැමරාකරුවන් ඒ පිළිබඳව අනිවාර්යයෙන්ම මතක් කරන්නට ඕනේ. ඔවුන් දැඩි වෙහසක් දරනවා මේ කාරණාව සාර්ථක කරගෙන නැත්නම් මේ සජීවී විකාශය ඔබ වෙතට ගෙනීමේදී. අපි අර කාරණාව කතා කරමු. සෙනරු මං අහන්නේ දැන් මොරටුවට මේ තරගයේ ගියා නම් මේ බලන්න මේ ප්‍රේක්ෂකයන් ඉතාමත් හොඳ ජනකායක් මේ තරගයේ නරඹනවා. මේ සුනිල මහා සංග්‍රාමය මෙන්න අතරවර ඉක්මන් ලකුණ කරා පිටිකරුවන් දෙදෙනා පැතිමාරු කර ගන්නවා. මේ තරගය මොරටුවේ තිබුණා නම් මේ ආකාරයෙන්ම ප්‍රේක්ෂක ප්‍රචාරයක් තිබෙනවාද නැත්නම් මේ වසර 6කට පස්සේ අම්බලන්ගොඩට ආපු කාරණාවද මේ සාර්ථකත්වයේ තියෙන්නේ? මොරටුවේදීත් යම්කිසි ජනකයක් හිටියා. නමුත් මං හිතන්නේ අම්බලන්ගොඩ කියන අපේ ගම මෙතන ඉතින් ධර්මාශෝක විද්‍යාලය දේවානන්ද විද්‍යාලය පිහිටා තිබෙන්නේ අම්බලන්ගොඩ. ඉතින් මම හිතන්නේ විශාල ජනකයක් එීමට ලොකු හේතුවක් වන්නට ඇති මෙවර අම්බලන්ගොඩ මහජන ක්‍රීඩාංගණයේ මෙව සුළු සංග්‍රාමයේ පැවැත්වීම. මනුෂ්‍ය රශ්මික පන්දු වාරයේ ක්‍රියාත්මක කරන්නේ අලංකාර ඩ්‍රයිව් කිරීම පන්දු යදී යන එක්ස්ට්‍රා කවර් කලාපයෙන් ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපයෙන් ලකුණු 4 සීමාව පසු කරදී තවත් ලකුණු 4ක් එකතු කරනවා දේවානන්ද පිළියේ ලකුණු සටහනට. විශේෂයෙන්ම ඔවුන් මැනවින් පන්දුව පාලනය කරමින් පන්දුවට පහර දෙන ආකාරයක් පන්දු යවන්නා තමත් හොඳ හැටි කියවා තිබෙන ආකාරයක් අපිට පේනවා. ඔය වගේ සුනිත කඩලු 7ක් දැවී තියෙන මේ වගේ අවස්ථාවකත් මෙවන් වූ ප්‍රහාරාත්මක පිටිකරන ස්වභාවයක් දැකීම මම හිතන දේවානන්ද විද්‍යාලය ක්‍රිකට් කණ්ඩායම ගැන ක්‍රිකට් කණ්ඩායමේ අනාගතය ගැන අපිට තියෙන අසුබවාදී සලකුණක්. ලකුණු තත්ත්වයේ 261යි කඩලු 7යි දේවානන්ද විද්‍යාලය. අවසාන පන්දුව මනුෂ්‍ය රශ්මික ධර්මාශෝක විද්‍යාලය. පන්දුවර 38ක් අවසන් ලකුණු 261යි කඩලු 7යි ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිණුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම. පන්දු වාර 38ක් අවසానයි. මීළඟට සෙනිත හැලඹගේ කැඳවා තිබෙනවා මීළඟ පන්දු වාරයේ තිබීමට ධර්මාශෝක විද්‍යාලීය ක්‍රිකට් කණ්ඩායමේ නායකයා සසින්දු මල්ෂාන්. පසුපාදයට පැමිණ අලංකාර ස්ක්වයර් කට්කාරයක් කෙල කරන්නේ. දුර්වල පන්දු රැකීමක් 4 සීමාව අසලදී තවත් ලකුණු 4ක් එකතු කරනවා. ආය අවස්ථාවේදී දේවානන්ද පිළේ ලකුණු සටහනට කවිෂ කල්පන කෙමෙන් තමන්ගේ අර්ධ ශතකයේ කරා ළඟා වෙනවා. ඒ ලකුණු 4ත් සමගින් කවිෂ කල්පන දැන් ලකුණු 39යි පන්දු 31කදී. වැරෙන් ෆ්ලොක්ස් විපහරක් කෙල කරන්නේ පන්දුව
මේඩු විකට් කලාපයෙන් ගුවන් මාර්ගයක් තෝරාගන්නේ ලකුණු 6ක් එකතු කරනවා කවිෂ කල්පන. ඒ ලකුණු 6ත් සමගින් දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 275යි. කවිෂ කල්පනට ලකුණු 45යි. ඔහු තාමත් මුහුණ දී තිබෙන්නේ පන්දු 32කට පමණයි. විශේෂයෙන්ම කවිෂ කල්පන තාමත් ප්‍රහාරාත්මක පිධානයක් තමයි යොදවා තිබෙන්නේ. කඩලු 7ක් දෙවි ගියත් විද්‍යාලයේ පළවෙනි ඉනිම සවිමත් කරන්නට තව ඒ වගේම විශාල ලකුණු පරතරයක් ධර්මාශෝක විශේෂයෙන්ම සෙබුමේ ඔවුන්ගේ මම හිතන්නේ සැලස්ම අතිසාර්ථකයි. ඔවුන් උත්සාහ කරන්නේ අද දිනේ නිමාවන විට ලකුණු 100ට ආසන්න ලකුණු සංඛ්‍යාවක් ඉදිරියෙන් සිටමින් තරගය අද දිනේට නිමා කරන්නට එවිට උන්ට හැකියාවක් තිබෙනවා හෙට දිනේදී තරගයේ තීරණයක් සඳහා ක්‍රීඩා කරන්නට. නැතිනම් උන්ට හැකියාවක් උන්ට බොහෝ විට තරගයේ ජය පරාජයෙන් මොකද මේ දෙදින මහා තරග කියන්නේ බොහෝ විට ජය පරාජයෙන් තොරව අවසන් වෙන තරග. නමුත් අපි පසුගිය තරග නැත්නම් 52 වෙන සුනිල මහා සංග්‍රාමයේ අපි ඒ වගේ 51 වන තරගයක් ධර්මාශෝක මේ තරගාවලිය අපි මේ දැක්කේ ජය කණ්ඩායම් ජයග්‍රහණය කරන තරග. ඉතින් ඒවත් එක්ක අපිට කතා කරන්න තියෙන්නේ මේ තරග කණ්ඩායම් ජයග්‍රහණ කරනවා නම් ඉතින් මේ තමයි ඔවුන්ගේ වෙනස. ඔවුන් ඉතාමත් හොඳින් තරගයේ තීරණයක් වෙනුවෙන් ක්‍රීඩා කරන ආකාරයක් අපිට පෙනී යනවා. අවසන් කඩල වශයෙන් දැන් ශිහාන් රශ්මික ලකුණු ලබා දෙවි යනවා. නමුත් ඉන්පසුව මිතිල ප්‍රනාන්දු සහ කවිෂ කල්පන කඩුලට එකතු වුණාට ඔවුන් දෙදෙනා ඉතාමත් මැනවින් ඉනිම හසුරුවමින් සිටින්නේ. 7.17 ලකුණු ලබා ගැනීමේ වේගය. එවර පායින්නත් පිටිකරුවාගේ පාදයට අතරින් පන්දුව කඩුලකින්නටත් ගිලිහි යනවා. තවත් ලකුණු 4ක් එකතු වෙනවා. එය පිටේ නෙවෙයි ගිය ලකුණු 4ක් වශයෙන් විදුර ප්‍රසාද් විනිසුරුතුමන් සටහන් කරන්නේ. ඒ සමගින් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 279. වෙන විට මම හිතන්නේ දේවානන්ද විද්‍යාලයේ ධර්මාශෝක විද්‍යාලයේ ලකුණු මට්ටම සමගින් ලකුණු 75ක පමණ පරතරයක් තබා තියෙනවා. මම හිතන්නේ සුනිත් ඔබ කිව්වා වගේ ලකුණු 100 මට්ටමට කෙමෙන් දේවානන්ද විද්‍යාලය කරා ලංවන ආකාරය තමයි අපිට දක්වන්න ලැබෙන්නේ. කවිෂ කල්පන ලකුණු 45 තවත් ලකුණු 5ක් පමණ අවශ්‍ය වෙන කවිෂ කල්පනගේ අර්ධ ශතකයට සෙනිත සූදානම් මිලක පන්දු යවන්නට. ඔව් ආරක්ෂාකාරී පහරක් හොඳින් පෙනෙනවා උන් ක්‍රීඩා කරන්නේ සැලසුමක් සහිත වග. ඒ තමයි මේ ලකුණු ලබා ගැනීමේ වේගය මේ ආකාරයෙන් වැඩි වී තිබෙන්නේ. 7.22ක දල ලකුණු ලබා ගැනීමේ වේගයක් වුන් රොඳ පවත්වාගෙන යනවා. මේ එක්දින තරග රටාවටත් 2020 තරග රටාවටත් අදාළ ලකුණු වේගයක්. නමුත් 2020 තරග තුලදී මේ ටෙස්ට් තරග තුලදී මේ ආකාරයෙන් ක්‍රීඩා කරනවා කියන්නේ නැත්නම් ඉනිම 4ක තරගයක තුලදී මේ ආකාරයෙන් ක්‍රීඩා කරනවා කියන්නේ ඔවුන් අනිවාර්යයෙන්ම දෙදින තරගයකදී තීරණයක් වෙනුවෙන් ක්‍රීඩා කරනවා. ඔය වගේම සඳහන් කළ යුතුයි කවිෂ කල්පන හා මිතල ෆර්නෑන්ඩෝ අතර ලකුණු 54ක නොදැමුණු සම්බන්ධතාවයක් තිබෙනවා. ඉතින් 7 වන කඩුල්ල සමන්න 8 වන කඩුල්ල සඳහා මම හිතන්නේ ඉතාමත් හොඳ සම්බන්ධතාවය දේවානන්ද විද්‍යාලය වෙනුවෙන් ලකුණු 100ක පරතරය අද දවසේ ඇතුළත ලබා ගන්නට මම හිතන්නේ ඉතාමත් සැලසුමක් සහිතව දේවානන්ද විද්‍යාලය අතර සිනිත හැලඹගේ ඔහුගේ 6 වන පන්දු වාරය ක්‍රියාත්මක කරන්නේ ලකුණු 55කට කඩුල්ලයි තරමක් ප්‍රහාරයකට ලක් වී තිබෙනවා. ඔහු පන්දු වාර 6ක් නිමා කරන්නටත් කලින් ඔහුට එරෙහිව ලකුණු 55ක් ලබා ගන්නවා කියන්නේ ඔහු ප්‍රහාරයකට ලක් වී තිබෙන පන්දු යවන්නේ. නමුත් නායකයා ඔහු පිළිබඳව විශ්වාසය තබමින් පන්දු යවනවා. පසුපාදයට ගොස් අලංකාර කවඩරේ පහරක් කෙල කරන්නේ පන්දුව හොඳින් රැක ගන්නවා පන්දුව යවන සුපර් කවස් කලාපයේ දිරක් ගන්නදී එක් ලකුණක් කරා පැතිමාරු කර ගන්නවා. ඒත් සමගින් 39 වන පන්දු වාරය අවසන් වනවා. ලකුණු 281යි කඩලු 7යි ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම පළමු ඉනිමට. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber. The fiber of the nation. ලකුණු 281යි කඩලු 7යි පන්දු වාර 39ක් අවසානයේ ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 77ක් ඉදිරියෙන් සිටින්නේ ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම ලබාගත් ලකුණු 204ට පිළිතුරු වශයෙන්. ඔය වගේම කවිෂ කල්පන සඳහන් කළ යුතු තව ලකුණු 4ක් පමණ අවශ්‍ය වන්නේ ඔහුගේ අර්ධ ශතකයට. ඒ වගේම ලකුණු ලබා ගැනීමේ වේගයේ 7.21 තරම් වූ ඉහළ අගයක් මෙවන් ටෙස්ට් තරගයක පවත්වා ගැනීමට දේවානන්ද විද්‍යාලයේ සමත් වී තිබෙනවා. ඉතින් දේවානන්ද විද්‍යාලයේ ක්‍රිකට් අනාගතයේ විදිහට මේ සුබවාදී සලකුණක් ලෙස අපිට දක්වන්න පුළුවන්. ඔව් මනිෂ් රශ්මික පන්දු වාරය ක්‍රියාත්මක කළා 40 වන පන්දු වාරය.
මේ අතර වාරේ අපරීක්ෂාකාරී ලකුණක් කරා පැතිමාරු කරගන්න උත්සාහ කරනවා කවිෂ් කල්පන. නමුත් මිතිල ප්‍රනාන්දු එක්වරම ඔහුගේ සගයා නතර කරනවා. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. පන්දුවේ අවස්ථාවේදී පන්දුව රැකගත් ක්‍රීඩකයා එක්වරම කඩුලට එල්ල කරා නම් කවිෂ් කල්පනගේ ඉන්නීම අවසන් වන්නටත් තිබුණා. ඔතමත ආරක්ෂාකාරී පහරක් මම හිතන්නේ මිතල ෆර්නැන්ඩෝ මෙස්ත ඔහු දන්නවා කවිෂ් කල්පනට ලකුණු ලබා ගැනීමටදී ඔහු තමත ආරක්ෂාකාරීව පිතිකරණයේ යෙදෙන ආකාරය තමයි මට දක්නට ලැබෙන්නේ. ඉතින් ඔබ කිව්වා ආකාරයෙන්ම උතමත් හොඳ සැලසුමකට දේවානන්ද විද්‍යාලය ක්‍රීඩා කරන්නේ. අපි බලමු ඔවුන්ගේ සැලසුම මොන ආකාරයෙන් විසදෙවිද කියලා. ලකුණක් කරා පිටිකරුවන් දෙදෙනා ඇදියනවා. මිතිල ප්‍රනන්දු ඔහු වැඩි වශයෙන් උත්සාහ කරනවා කවිෂ් කල්පනට පන්දුවට පහර දීමේ අවස්ථාව වැඩියෙන් ලබා දෙන්නට. මොකද ඔහු ලකුණු අතර සිටින ක්‍රීඩකෙක් මේ වෙන විට. මේ සම්බන්ධතාවය 8 වෙනි කඩුල සඳහා ලකුණු 59ක සම්බන්ධතාවයක් ගොඩනගී තිබෙනවා මිතිල ප්‍රනන්දු සමගින් කවිෂ් කල්පනෙහි වැඩි ගෞරවය හිමිවන්නේ කවිෂ් කල්පනට. ලකුණු 46ක් ඔහු පන්දු 35කදී ලබාගෙන නොදවි ක්‍රීඩා කරන පිටිකරුවා. මම හිතන්නේ දුර්වල පන්දුවක් ඉතාමත් හොඳින් පිළිතුරු ලබා දුන්නා. ලකුණක් කරා ප්‍රතිමාරු කරගත්ත නැවතත් පිටිකරුවන් දෙදෙනා 283 වල ලකුණ එකතු වන්නේ දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායමට. කවිෂ් කල්පන තවත් ලකුණකින් අර්ධ ශතකයේ කරා ළඟා වෙනවා. ඒ ලකුණත් සමගින් තමත හොඳ පන්දු රැකීමක් අපිට දක්නට ලැබුණා මේ අවස්ථාවේදී. සෙනිත හැලමගේ ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එවර මිඩ් විකට් කලාපයේ ෂොට් මිඩ් විකට් කලාපයේ මැනවින් පන්දුව රැකගත්තා. ඒ ස්ථානයේ පන්දු රැකීමෙන් සිටි ක්‍රීඩකයා ලකුණු 283යි දැන්. නැවතත් පන්දුව ස්ක්වයර් කලාපයට ස්ථානගත කරනවා. පන්දුව ෂොට් මිඩ් විකට් ක්‍රීඩකයා ස්ක්වයර් කලාපයට දිව ගොස් පන්දුව රැකගෙන ඉදී තවත් ලකුණක් කරා පැතිමාරු කරගන්නවා. එයරුව පන්දුවර 40ක් නිමාටපත් වෙනවා දේවානන්ද විද්‍යාලයේ ලකුණු 284යි කඩොළු 7යි. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල් පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. ලකුණු 284යි කඩලු 7යි පන්දුවර 40ක් අවසානයේ සවස 6ට අද දිනේට තරඟය නිමා වෙමින් තිබෙන්නේ. තවත් මිනිත්තු 8ක් ඉදිරිව තිබෙනවා. ලකුණු 80ක් ඉදිරියෙන් සිටින්නේ දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම. එවර පසුපාදයට ගොස් පන්දුවට ඩ්‍රයිව් කිරීමට උත්සාහ කරන නමුත් තරමක් වේගෙන් පන්දුව කඩුල්ල වෙත පැමිණියා. ආරක්ෂාකාරී වුණා මිතිල අවස්ථාවේදී. ඔහු වාසනාවන්ත වුණා ඒ පන්දුවෙන් බේරෙන්නට. නව පන්දුවාරය යොමු කරන ඉෂාන් අනුරාධ තමගේ නවවන පන්දුවාරය යොමු කරන්නේ. එවර ඩ්‍රයිව් කිරීම තරම් සාර්ථක නැහැ. ස්ථානගත කිරීම ෂොට් එක්ස්ට්‍රා කවර් කලාපයේ පන්දු රකින්න ක්‍රීඩකයා පන්දුව රැකගනිද්දී ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඉෂාන් අනුරාධ ඔහුගේ 9 වන පන්දුවාරය ක්‍රියාත්මක කරන්නේ. ඔහු තරමක් ප්‍රහාරයක් ලක් වී තිබෙන ලකුණු 57ක් කොට එරෙහිව. ඒවර පිටේනේ නිවත පන්දුව තරමක් පිටේනේ නිවතට දග කැවෙදී පන්දුව නිදැල්ල යාමට ඉඩ හරිනවා මිතිල ප්‍රනාන්දු. සාර්ථක පන්දුවාරයක් මේ වන විට පන්දු පළමු පන්දු තුනම නිලකුණු පන්දු තුනක් යොමු කරනවා ඉෂාන් අනුරාධ. ඒවර පසුපාදයට ගොස් ලකුණක් ලබාගෙන උත්සාහයක් දරනවා. නමුත් සාර්ථක නැහැ. වන්නේ නැහැ. දේවානන්ද විද්‍යාලය මම හිතන්නේ ඊටමත් හොඳ ෂන්නන්දාද මෙම පන්දුවාරයේ නිලකුණු පන්දු 4කට නිලකුණු පන්දු 4ක් ලබා දීමට කටයුතු කරලා තිබෙනවා. ඉතින් අපි බලමු අවසන් පන්දු දෙක ඔහු කුමන ආකාරයෙන් යවා විද ඔහු මෙම පන්දුවාරය හොඳින් ක්‍රියාත්මක කරා විදනවක.
වැරත් පසුපාදයට ගොස් දඟක යන පන්දුවට ඩ්‍රයිව් කිරීමකට උත්සාහ කරනවා. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. සාර්ථක පන්දුවාරයක් ඉෂාන් අනුරාධ. උන් බොහෝ වේලාවකට පස්සේ මම හිතන්නේ 7ට අඩුවෙන් අපි දල් ලකුණු වේගය දකිනවා 6.96යි. ඔව් විශේෂයෙන්ම. ඔව් අවසාන පන්දුව එවර පායින් දෙසින් එන පන්දුව ගමන් කරන්නේ ෆයින් ලෙග් කලාපයට එක් ලකුණයි. පිටිකරුවන් දෙදෙනා ලකුණු ප්‍රතිමාරු කරගන්න. තමත් හොඳින් පන්දුවාරය ක්‍රියාත්මක කරා ඉෂාන් අනුරාධ. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. දෙවනන්ද විද්‍යාලයේ ලකුණු 285යි කඩලු 7යි අපන්දුවර 41ක් අවසානයේ අපේ වෙන විට දල් ලකුණු ලබා ගැනීමේ වේගය 6.95ක් ලෙස සඳහන් වුණා දෙවනන්ද විද්‍යාලය. තමත් හොඳ ප්‍රතිකරුවෙක් වශයෙන් කවිශ කල්පන ලකුණු 47ක් ලබා ගත්තා. ඒ වගේම සඳහන් කළ යුතුයි තවත් පන්දුවාර දෙකක් පමණ තමයි අද දවසේට අපට ලකුණු 285යි ලකුණු 81ක් ඉදිරියෙන් සිටින්නේ. අපි බලාපොරොත්තු ආකාරයෙන් ලකුණු 100 සීමාවට යෑමට හැකියාවක් ලැබෙවිද කියලා බලමු. පන්දු තවත් පන්දු වාරයක් හෝ මේ පන්දු වාරයෙන් නිමා වීමටත් ඉඩ තිබෙනවා. පන්දු යවන්නේ මනීෂ් රශ්මික. වගේම කවිශ කල්පන තව ලකුණු 3ක් පමණයි අවශ්‍ය වෙන්නේ. ඔහුගේ අර්ධශතකට අපිට බලන්න පුළුවන් අද දවසේ මා තුල බොහෝ විට බලාපොරොත්තු වුන් පන්දුවර පහර දුන් වේගයත් අනුව කවිශ කල්පන දිනේ අවසන් වන විට හෝ ඊට පෙර අර්ධශතකය ලබා ගනී කියන කාරණාව. මෙන්න ඊළඟ පන්දුවට පසුපාදයට පැමිණ තමත් හොඳින් පන්දුව රැක ගන්නවා සසින්දු මල්ෂාන් ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායමේ නායකයා. ඊළඟ පන්දුවත් පසුපාදයට පැමිණ ආරක්ෂාකාරීව පිළිගන්නවා මිතිල ප්‍රනාන්දු. දැන් කඩලු 7 බිඳ වැටි තිබිදී ඔහු දන්නවා සිදු කළ යුතු කාරණාව. ඔහුගේ කඩලු ආරක්ෂා කරගනිමින් කවිශ කල්පනට පන්දුවට පහර දීමේ වැඩි අවස්ථාව ලබා දෙන්නට ඔහු උත්සාහ කරන්නේ. නමුත් දැන් පෙර පන්දු වාරය ගත්තාමත් එක් ලකුණයි. දැන් මේ පන්දු වාරයේත් පළමු පන්දු තුනට තවමත් කිසිදු ලකුණක් නැහැ. ඔවුන් යම් පසුබෑමක්මත් නෙවෙයි. හැබැයි දිනේ අවසන් වන විට වෙන නිසා මේ ඔවුන් කඩලු ආරක්ෂා කර ගැනීම තාමත් වැදගත් කාරණාවක් කියලා ඔවුන් පන්දුවට පහර දෙන්න. මෙන්න ඊළඟ පන්දුව ස්ථානගත කරනවා ෂොට් විඩියෝ කලාපයට. ලකුණක් හැලමකි තමත් හොඳින් පන්දුව රැකගත්තා. වෙන විට කවිශ කල්පන සහ මිතෙල ෆර්නෑන්ඩෝ අතරේ ලකුණු 57ක හොඳ සම්බන්ධතාවයක් දක්වන්න ලැබුණා. ඔව් හොඳ පන්දුවක් ආරක්ෂාකාරීව පිටිකරණය දෙනවා මිතෙල ෆර්නෑන්ඩෝ තම කඩුල්ල ආරක්ෂා කරගනිමින්. බොහෝ විට තවත් පන්දුවාරයක් ක්‍රියාත්මක වේවි මේ ආකාරයෙන් යන විට. ඉවාරේ ඔහු තමත් ඉක්මනින් තමන්ගේ පන්දුවාරය නිමා කරන්න උත්සාහ කරනවා. මේ අවසන් පන්දුව මනීෂ රශ්මිකගේ 11 වන පන්දුවාරේ. නිලකුණු පන්දුවාරය තම ඉහළින් කෙටි පන්දුවක් එත් සමගින් 42 වන පන්දුවාරය නිමාව දකිනවා. ලකුණු 285යි කඩලු 7යි ශ්‍රී දෙවනන්ද විද්‍යාලයේ කණ්ඩායම. ඔවුන් දිනේ නිමාවද විනිසුරුතුමන් සටහන් කරන්නේ රෝහිත කොට්ටාචි විනිසුරුතුමන් දිනේ නිමාව සටහන් කරන බේල්ස් ඉවත් කරමින් රෝහිත කොට්ටාචි විනිසුරුතුමන් පළමු දිනයට තරගයේ නිමවනවා එනුව ශ්‍රී දෙවනන්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 285යි කඩලු 7යි පන්දුවාර 42ක් අවසානයේ ඔවුන් ශ්‍රී ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 204ක් ලබා ගත්තා. 204 ලබාගෙන දෙවුන් ලකුණු 81ක් ඉදිරියෙන් සිටිනවා. ඉතාමත්ම හොඳ ඉනිමක් ක්‍රීඩා කරන්නේ තමන්ගේ දල ලකුණු වේගය පිළිබඳව කැපී පෙනෙන ආකාරයෙන් කතා කළ යුතුයි. 6.79යි දල ලකුණු ලබාගෙන බෙබෙගේ මේ ශ්‍රී දෙවනන්ද විද්‍යාලයේ කණ්ඩායමේ ලකුණු සටහන ඔවුන් පළමු
ඉනිමට ලකුණු ලබාගත් ආකාරය කාංචනදී ලිවේරා ලකුණු 98යි අවසනාවන්ත ආකාරයෙන් දෙවියනවා ප්‍රවේගකාරී ඉනිමක් ක්‍රීඩා කරා ඔහු පන්දු 58කදී චම්මෝදි සිල්වා ලකුණු 16යි විහංග මලිත් ලකුණු 6යි ලසින්දු ලක්ෂන් ලකුණු 55යි රනුෂදි සිල්වා ලකුණු 14යි ඉරුෂ ආකාශ ලකුණු 20යි ශිහාන් රශ්මික නොදෙවි ලකුණු ලබා නොගෙන දෙවි ගියා කවිෂ කල්පන නොදෙවි ලකුණු 47යි මිතිල ප්‍රනන්දු නොදෙවි ලකුණු 11යි පන්දු වාර 42ක් අවසානයේ අතිරේක ලකුණු 18ක් සමගින් ලකුණු 285යි කඩු 7යි මේ පන්දයන්න්ගේ සටහන. ඔව් ධර්මාශෝක විද්‍යාලයේ ඉෂාන් අනුරාධ ලකුණු 57ක් පමණක් ලබා දෙමින් කඩුල්ලක් දබා කරනවා. මනුෂ්‍ය රශ්මික තවත් ලකුණු 57ක් ලබා ගැනීමෙන් කඩුල්ලක් ලබා ගන්නවා. සෙන්ත හැල්බගේ ලකුණු 56ක් ලබා දෙමින් එක් කඩුල්ලක්. මලිත් මෙන්ඩිස් ඉතාමත් විශිෂ්ට පන්දුවේමක් නිරතුණා කඩලු 3ක් ලබා ගන්නවා ලකුණු 37ක් පමණ ලබා දෙමින්. මනිත මෙන්ඩිස් රමේෂ් මෙන්ඩිස්ගේ සොහිරා ඔහු කඩු 3ක් දවා ගන්නවා. රමේෂ් මෙන්ඩිසුත් සුදු ඇඳුමෙන් රතු පන්දුවට දස්කම් දක්වන සුවිශේෂී ක්‍රීඩකයෙක්. ඒ නිසා ඔහුගේ සොහිරාගේ දක්ෂතාව පිළිබඳව අපි මම හිතන්නේ අර ජාන වලින් ක්‍රිකට් එනවා කියන කාරණාවට හොඳ නිදසුණක් මලිත් මම හිතන්නේ ටෙස්ට් ක්‍රිකට් තරඟවලදී රමේෂ් මෙන්ඩිස් තමත් හොඳින් ක්‍රීඩා කළා. ඉතින් ඔහුගේ මල්ලි සොහිරා මෙන්න මේ තේපානෙන් අනතුරුව තරඟයේ පැවැත්වුණු ආකාරය තාමත්ම හොඳින් ඔවුන් ලකුණු අතරට පැමිණ විශේෂයෙන්ම ඔවුන් අර ඔවුන්ගේ සැලසුම ඔවුන්ගේ ලකුණු 204 ඉලක්කය පළමුවෙනි මේ ජයග්‍රහණය මේ කියන කාරණාව පසු කරගෙන පසුව ඔවුන්ට අවශ්‍ය වුණේ වැඩි ලකුණු සංඛ්‍යාවක් කින් ඉදිරියෙන් සිටින ධර්මාශෝක විද්‍යාලයට වඩා ඒ කාරණාව ඉතාමත්ම හොඳින් ඔවුන් ඉටු කරගත්තා. අපි කතා කරොත් සෑම පිතිකරුවෙම එක් පිතිකරුවෙක් ලකුණු වේගෙන් ඉනිම දියත් කරද්දී අනෙත් අන්තයෙන් තවත් පිතිකරුවෙක් තමන්ගේ කඩුල්ල ආරක්ෂා කරගමින් මේ පිතිකරුවට හොඳ සහයෝගයක් ලබා දුන්නා. මේ ඒ ආකාරයෙන් ඉතින් මේ පිතිකරුවන් ලකුණු ලබාගත් ආකාරය කවිෂ් අවසන් වශයෙන් ඒ වගේම දැන් කතා කරන්න ඕනේ මලිත් මෙන්ඩිසුත් ඔහු මේ තුන්වන නැත්නම් තේපානේ අනතුරු කොටසේ කඩලු දවා ගන්නවා. ඒ කඩලු දවා ගැනීම කඩලු 3ක් දවා ගැනීමෙන් ඔහුගේ දක්ෂතාව අතරට ඔහු නැවතත් පැමිණෙනවා. මේ ඉතාමත් කැපී පෙනෙන කාරණාවක්. ඔව් අනිවාර්යයෙන්ම මලිත් මෙන්ඩිස් මං හිතන්නේ ඉතාමත් හොඳ උපක්‍රමයක් සසුනු මල්ෂාන්ට මම හිතන්නේ මලිත් මෙන්ඩිස් ප්‍රථමයෙන් පන්දුව යැවීම නැහැ. මං හිතන්නේ මීට කලින් තවත් දඟ පන්දු යවන්න දෙදෙනෙකු බවන සසුනු මල්ෂාන් භාවිතා කරන්නේ නන්තුරුයි මලිත් මෙන්ඩිස් මම හිතන්නේ තුරුම්බුවක් වශයෙන් භාවිතා කළාදෝ කියලා හිතනවා සසුනු මල්ෂාන්. තමත් හොඳින් පන්දු යවලා දෙවනන්ද විද්‍යාලයේ කඩලු 3ක් ලබා ගැනීමට හැකි වුණා මලිත් මෙන්ඩිස්. රමේෂ් මෙන්ඩිස්ගේ සොහියුරා මේ අවසන් කොටසේ ඉතාමත්ම හොඳින් වේගයෙන් පන්දුර පහර දෙනවා කවිෂ් කල්පන. ඔහු නොදෙවි ලකුණු 47ක් අද දිනේ අවසන් වෙන විට ක්‍රීඩා කරන්නේ. එතන දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම ඔහු කාසියවාසී උරුංග බලනකොට ශිහාන් වික්‍රමසිංහ නායකයා කිව්වේ ඔවුන්ගේ පිතිකරණාංශය තමයි වැඩියෙන්ම ශක්තිමත්. ඒ නිසා ඔවුන්ට පිතිකරණාංශයෙන් කළ හැකි දේ ඔවුන් කිව් ආකාරයෙම පෙනෙන මේ ඉල්ල මේ තවත් කඩුලක් දැවි ගිය ආකාරය. එතනේ මේ නායකයා කිව් ආකාරයෙන්ම පිතිකරුවන් Tamanගේ වගකීම් මැනවින් ඉටු කරමින් මේ ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම ඉහළට ඔසවා තබන්නට සමත් වුණා. දිනේ අවසන් වන විට ලකුණු 81ක් ඉදිරියෙන් ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායමට වඩා ඒ තමයි දිනේදී කැපී පෙනෙන කාරණාවට පත් වුණේ. ඉතින් පළමුවෙනි මේ ජයග්‍රහණයක් විශේෂයෙන්ම වාර්තා කරගත්තා ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම සහ ඔවුන් ඉන්පසුව සැලසුමක් සහිතව මේ තරගය ජයග්‍රහණය කරා රැගෙන යාමට උත්සාහ කරනවා. ඒ තමයි තීරණයක් සහිත තරගයක් බවට පත් කරගන්නට උත්සාහ කරනවා. ඒ නායකයා සසින්දු මල්ෂාන්ගේ විශේෂිත පන්දුව ඉන්පසුව කෙලින්ම ඊළඟ පන්දුවේම තවත් ක්‍රීඩකෙක් දැවි යනවා කඩු රකින්නාගේ විශේෂී දශක මේ කවිෂ් කල්පන ලකුණු අතරට පැමිණි ක්‍රීඩකයා ඔහු ප්‍රවේගකාරී ඉනිමක් ක්‍රීඩා කරන්නේ එක් දින හෝ නැත්නම් 20 තරඟ රටාවට අනුකූල ඉනිමක් ඔහු ක්‍රීඩා කරේ පන්දුව සම්පූර්ණයෙන්ම පන්දුවට තරහට ගහනවා වගේ ගැහුවා. ඔව් තරහට ගහනවා. මම හිතන්නේ තමත් හොඳින් පන්දුව හඳුනාගත්තා ඔහු. විශේෂයෙන්ම මම හිතන ධර්මාශෝක විද්‍යාලයේ දඟ පන්දු යවන්නන්ට ඉතාමත් හොඳ ප්‍රහාරයක් ඉදිරිපත් කරන්නට මම හිතන්නේ කවිෂ් කල්පට සූදානම් වුණා. මේ අවසන් කඩුලේ සම්බන්ධතාවයේ අර්ධ ශතකයක් ඉක්ම වූ සම්බන්ධතාවයක් බවට පත් වෙනවා කවිෂ් කල්පන සමගින් මිතිල ප්‍රනාන්දු. ඒ තාමත් වැදගත් වෙනවා මේ ඉනිම ශක්තිමත් කර ගැනීම සඳහා. ඉතින් මේ පළමු දිනේ තේපානේ නානතුරු නැත්නම් අවසන් කොටස අවසන් අර්ධයේ තමයි මේ ක්‍රියාත්මක වුණේ. කෙසේ වෙතත් ලකුණු 85ක් වෙන විට ඉනිම අද දිනේට තරඟේ නතර කරනවා රෝහිත කොට්ටච්චි විනිසුරුතුමනේ සටහන් කරේ අවසන් වශයෙන්. මේ ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු ලබාගත් ආකාරය 6 පහර 17ක් සහ 4 පහර 26ක් ලකුණු 285ක් පන්දුවාර 42ක් තුල මේ නම් කැපි පෙනෙන ඉනිමක් දෙදින තරඟයක් තුල
මතන දේවානන්ද විද්‍යාලයේ හෙට දිනේ තරඟය ආරම්භ කරනවා පිතිකන්න වශයෙන් ඒ වගේම මේ තරඟයේ සාරාංශය සෙනරු උදැසන කාසිය වාසිය දුර්ගා බැලීමේදී ධර්මාශෝක නායක සසින්දු මල්ෂාන් කාසිය වාසිය දිනා ගන්නවා. ඔහු තීරණය කරනවා ප්‍රථම ක්‍රීඩා පිටින් පළවෙනි පන්දුවට පහර දීමට. එයින් ලකුණු 204කට උන් සියලු දෙනා දැවි යනවා. පන්දු වාර 43ක් පන්දුවක් අවසානයේදී නවීන් රසංග එකම අර්ධශතකලාභී පිටිකරුවා ලකුණු 55ක් ලබා ගන්නවා. පන්දු 56කදී සෙනිත හැලමගේ ලකුණු 42යි පන්දු 54කදී හසිත ඉමන්තක රාජපක්ෂ ලකුණු 33යි පන්දු 30කදී පන්දු යැවීමේදී වනිති සිල්වා ලකුණු 56කට කඩලු 4යි හසින්දු ප්‍රබෝධ ලකුණු 50කට කඩලු 4ක් දවා ගන්නවා. තාමතරව කවිෂ කල්පන ලකුණු 46කට කඩුලයි පිළිතුරු පළමුවෙනිම ක්‍රීඩා කරනවා අමලගොඩ ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම. ඔවුන් අද දිනේට තරඟයේ නතර කරන විට පන්දු වාර 42ක අවසානයේ ලකුණු 285යි කඩලු 7යි ලකුණු 81ක් ඉදිරියෙන් ඔවුන් තරඟය අවසන් කරන්නේ. එහිදී සුවිශේෂී නිමක් ක්‍රීඩා කරා කුවන්චන දිලිවේරා ලකුණු 98කට දෙවි ගියා පන්දු 58කින් ලසින්දු ලක්ෂණ ලකුණු 55යි නොදෙවි ක්‍රීඩා කරනවා. කවිෂ කල්පන ලකුණු 47යි. තාමතරව පන්දු යැවීමේදී මලිත් මෙන්ඩිස් ලකුණු 37කට කඩලු 3ක් දවා ගනිමින් ධර්මාශෝක විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන් දස්කම් දක්වනවා. හෙට දිනේට තරඟය ගමන් කරන්නේ ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 81ක් ඉදිරියෙන්. හෙට දිනේ අනිවාර්යයෙන්ම තරඟයේ තීරණාත්මක දිනයක් බවට පත් වෙනවා. ඉතින් මේ තරඟය මේ ආකාරයෙන් සජීවව බෙතරගෙන ඉන්නේ batsman.com නිෂ්පාදන කණ්ඩායම සහ ඒ වගේම මතක් කරන්න ඕනේ ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතනයේ ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතනයේ පූර්ණ දායකත්වය මේ සඳහා සම්පූර්ණයෙන්ම ලැබෙනවා. ඒ වගේම මේ තරඟයේ POTV නාලිකාංක 20 ඒ වගේම ටීම් බැට්ස්මන් YouTube නාලිකාව batsman.com Facebook පිටුව හරහා හෙට දිනේදීත් ඔබට මේ තරඟය නැරඹීමේ හැකියාව තිබෙනවා. හෙට දිනේටත් තරඟය නැරඹීම සඳහා ඔබට ආරාධනා කරමින් සමුගන්නවා අද දිනට ඔබේ නිවසෙන් අම්බලන්ගොඩ නගර සභා ක්‍රීඩා පිටියේ සිට. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SOT Mobitel Fiber. The fiber of the nation.